බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයි මෙන් Power Tool Men Power Tool වැටෙත් ගොඩ අපිත් ගොඩ We searched the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. Nestle. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. Nestle. Good food, good life. Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන barbecue එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා අයිබෝවන් සුබෝදෑසනක් ක්‍රීඩාලයේ ඔබ සියලු දෙනාට මහනුවර කිංස්වුඩ් විද්‍යාලය සහ මහනුවර ධර්මරාජ විද්‍යාලය අතර පැවැත්වෙන 116 වන කඳවුරට සුළුවිත සංග්‍රාමයේ දෙවෙනි දිනය අදයි. ඉතින්
ඊයේ දවස පුරාවට මහනුවර ධර්මරාජ විද්‍යාලය සහ කිංස්වුඩ් විද්‍යාලය අතර පැවැත්වෙන 116 වන කන්ද උඩරට සුලෝහිත සංග්‍රාමයේ පළමු දිනයේ සියලු තොරතුරු ඔබද සමාජ ජාල මාධ්‍ය ඔස්සේ සජීවීකරණය කළා. ඉතින් ඒ වගේම අද දවස පුරාවටත් අද දිනයේ සිදුවන සියලුම තොරතුරු සජීවීකරණය කරන්නට අපි සූදානම්. ඉතින් අද මා සමගින් මේ අවස්ථාවේදී විස්තර කතාවේ සමග එකතු වෙනවා මහනුවර ධර්මරාජ විද්‍යාලයේ දේශිත ගමගේ. අයබෝවන්. අයබෝවන් යසන්ජිත්. ඉතින් ඊයේ දිනේ පිළිබඳ කෙටි හැඳින්වීමක් කෙටි මතක් කිරීමක් කරනවා නම් ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම නායක තිසරු වනේ නායක ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායම නායක අමේෂ් රූපසිංහ ඊයේ දිනේ දෙකාසේ වාසී උරගා බැලුවා. එයින් ජයග්‍රහණය කළේ මහනුවර කිංස්වුඩ් විද්‍යාලය. ඉතින් ඔවුන් කාසේ වාසී ජයග්‍රහණය කර ඔවුන් මුලින්ම තරගයට පන්දු පිටිකරණය දීමට ධර්මරාජ විද්‍යාලයට ආරාධනා කරනවා. ඉතින් ඒ පිළිබඳව ඒ ලබාගත් තීරණය පිළිබඳව ඔබට දෙන්න අදහස මොනවද? ඔව් යසන්ජිත්. අමේෂ් රූපසිංහ විසින් ධර්මරාජ විද්‍යාලයට මුලින්ම පිටිකරණය සඳහා පැමිණීමේ අවස්ථාව ලබා දුන්නා. ඉතින් අමේෂ් රූපසිංහ ලබාගත් තීරණය අමේෂ් රූපසිංහ ගත් තීරණය නිවැරදි තීරණයක් විදිහට අපි සලකන්න පුළුවන්. මොකද තනතිරුවට පෙර දිනේ ඇති වූ වර්ෂාවත් සමග ක්‍රීඩාංගණයේ සහ තනතිරුවේ යම් තෙතමනක් අපිට දැක ගන්නට පුළුවන් වුණා. ඒත් සමග කිංස්වුඩ් විද්‍යාලය ප්‍රථමයෙන් පන්දුවට පහර තිබේ වාරය ධර්මරාජ විද්‍යාලයට ලබා දුන්නා. ඒත් සමගින් කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු යවන්නට හැකි වුණා. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 114ක් තුළ ධර්මරාජ විද්‍යාලයේ සියලු පිටිකරුවන් තවා ගන්න. ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ දින අවසානයේ ලකුණු 18ක ධර්මරාජ විද්‍යාලයේ පළමුවෙනි ඉනිමට වඩා වැඩි ලකුණු සංඛ්‍යාවක් තමන්ගේ පළමුවෙනි තුළ ලබා ගැනීමේ හැකියාවත් කිංස්වුඩ් විද්‍යාලයට හැකි වුණා. ඉතින් සමස්තයක් විදිහට අමේෂ් රූපසිංහ ගත් තීරණය අපිට සාධාරණීකරණය කරන්න පුළුවන්. තමත් හොඳ තීරණයක් අමේෂ් රූපසිංහ. ඔව් ඉතින් ඒ වගේම ඊයේ දිනේ තුලදී කඩලු 20ක් බින්ද හැරුණා මේ පළමු දිනය තුලදී ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම 114කට සීමා කරා තමයි පළමුවෙනිම. ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ පළමුවෙනි ලකුණු 132කට සීමා වුණා. ඉතින් ඒ ආකාරයෙන් තමයි ඊයේ දිනේදී තරගාවලියේ කටයුතු දිගහැරුණේ. ඒ වගේම ඊයේ දිනේදී තෙවන ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි ඉනිමේ කටයුතු ආරම්භ වුණා. ඔව් යසන්ජිත්. ඊයේ දිනේ තුල ධර්මරාජ විද්‍යාලයේ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ කඩලු 20ක් දැවියන ආකාරයක අපි දැක්කා. ඒ කඩලු 20 අතරින් කඩලු 13ක් දගපන්දු යවන්නන්ට හිමි වෙද්දී තවත් කඩලු 4ක් වේග පන්දු යවන්නන්ටත් තවත් කඩලු 3ක් අවාසනාවන්ත ලෙස දුවද්දී දැවියම් වලට ලක් වුණා. ධර්මරාජ ඉනිමේ දුවද්දී දැවියම් 1ක් සහ කිංස්වුඩ් ඉනිමේ දුවද්දී දැවියම් 2ක් වාර්තා වුණා. ඉතින් සමස්තයක් විදිහට අපි දැක්කා පුරුදු පෙරේරා සහ අමේෂ් රූපසිංහ දකුණ පිටදග පන්දු යවන්න ඔවුන් අතරේ කඩලු 7ක් ඔවුන්ගේ පන්දු යැවීම තුළින් බිඳ වැටෙන ආකාරයක් අපි දැක්කා. ඒ වගේම සමස්තයක් විදිහට අපිට පවසන්න පුළුවන් දිනේ බිඳ වැටෙන කඩලු සංඛ්‍යාවත් සමගින් දග පන්දු යවන්නට ඉතාමත් උචිත තනතිරුවක් මේ අවස්ථාව වන විට පල්ලකෙලි ජාත්‍යන්තර ක්‍රීඩාංගණය තුල තිබෙන ආකාරය. ඒ වගේම අද දිනය තුල තීරණයක් ලැබිය හැකි සුලෝහිත සංග්‍රාමයක් අපිට මෙවර 116 වෙනි සුලෝහිත සංග්‍රාමයේදී දැක් ගන්නට පුළුවන් වෙයි කියලා අපිට බලාපොරොත්තු තබා ගන්නට පුළුවන්. මේ අවස්ථාවේදී අපිට දිස්සනා ධර්මරාජයේ මේ කඩලු බෙදහෙලි ගිය ආකාරය. ඉතින් ඒ පිළිබඳව අපි සඳහන් කරනවා නම් ධර්මරාජ විද්‍යාලයේ පළවෙනි කඩලු විදිහට දැවිගේ පුරුදු පෙරේරා කඩලු මුවා කිරීම වරදකට හසු කරගත් අමේෂ් රූපසිංහ නායකයා කිංස්වුඩ් විද්‍යාලයේ කෙනෙවුල පිළියංග ධර්මරාජ විද්‍යාලයේ 4 වන කඩුල්ල සෝනන්ජිත සීලා දවාගත්තා. ඊටමත් හොඳ පන්දු යැවීමක් නිරතුණා කෙනෙවුල පිළියංග නාවක ක්‍රීඩකයා. අපිට පෙනෙන්නේ 7 වන තමත් හොඳ පන්දු යැවීමක නිරතුණා අබ්දුල් හකම්. වගේම කෙනෙවුල පිළියංග නාවක ක්‍රීඩක අපිට පෙනෙනවා ඇති ඉස්තම් දුවද්දී දැවියාමකට හසු කරගත් ආකාරය කෙනෙවුල පිළියංග. කිංස්වුඩ් විද්‍යාලයෙන් පිහිවුණු ඉතාමත් දක්ෂ පන්දු යවන්නේ left arm orthodox පන්දු යවන්නා දිනය තුල කඩලු 3ක් විදවන්ට හැකුණා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමේ. ඔය පුරුපණ මගින් පෙරෙන ඇති ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන්ට ඔහු එල්ල කළ පීඩනය මැද ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන් තිදෙනෙකු දවාගෙනට හොකවනවා. අබ්දුල් හකම් දිනේ අවසාන කඩුල ලෙස කලන හේරත්ගේ කඩුල දවාගත් ආකාරය අවසාන පුනරුපණය විදිහට දැක්ගත්තේ. ඒ අනුව ධර්මරාජ විද්‍යාලය පළමුවෙනිම ලකුණු 114ක සීමා කරනවා කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු යවන්නත්. ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ වෙනුවෙන් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් කෙළුණු පිළියංග මෙවර පළමු වසරේ ක්‍රීඩක ලෙස එක්වන ක්‍රීඩකයා කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණා. ඒ වගේම නායක අමේෂ් රූපසිංහ කඩලු 3ක් දවා ගත්තා. ඒ වගේම වේග පන්දු යවන ක්‍රීඩක අබ්දුල් හකම් කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණා. ඒ වගේම දැන් අපිට තීරණය දිස් වෙනවා. කිංස්වුඩ් විද්‍යාලයේ පළමුවෙනිම කඩලු බෙද හැරුණු ආකාරය. කිංස්වුඩ් විද්‍යාලයේ පළමු කඩුල ලෙස දැවි ගිය ආදිල් ෂෙරීෆ් දෙවන කඩුලේ නිශාන් පද්මසේකර දුවද්දී දැවියාමකට හසු වුණා. තෙවන කඩුල තේනුක දිසානායක පුරුදු පෙරේරා විසින් කඩුල්ල මුවා කිරීම වරදකට හසු කරගත්තා. හතරවන කඩුල්ල නිසදු නිකේෂල එයත් කඩුල්ල මුවා කිරීම වරදකට හසු කරගත්තා. පස්වන කඩුල්ල විදිහට කවිජ ගමගේ කෙලින්ම පන්දුව කඩුල්ලේ දැවී යාමකට හසු කරගත්තා පුරුදු පෙරේරා.
පුරුදු පෙරේරා ඉතාමත් හොඳ පන්දුයමක නිරත වුණා ඊ දිනේ පුරාවට. ඔහු අතින් කඩලු 4ක් කිංස්වුඩ් විද්‍යාලයේ කඩලු 4ක් බෙදමන්නට පුරුදු පෙරේරා හැකි වුණා. ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ ඉනිමේදී ඊ දිනේ 7 වන කඩලු ලෙස දැවී ගිය දුවද්දී දැවියාම යම් මතභේදාත්මක තත්ත්වයක් නිර්මාණය කර දුවද්දී දැවියාමක් විදිහට අඳුන්වන්නට පුළුවන්. ඔබට පෙනෙන පුරුදු පෙරේරාගේ පන්දු මත කවිදු වනහර රැකගත්තේ උඩ පන්දුව. ඒ වගේම තිස්සරු වන්නායක කිංස්වුඩ් විද්‍යාලයේ අවසාන කඩුල්ල ලෙස කෙරුළ පිළිහංග දවාගත් ආකාරයේ අවසාන පුනරුපෙන් ඔබ ආකාරයෙන් දුටුවේ. ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ ඉල්ම ගැන මතක් කරනවා නම් අමේෂ් රූපසිංහ කණ්ඩායම් නායකයා තමත් විචිත්‍රවත් ආකාරයේ පිටිහරඹයක නිරත වුණා ඊ දවසේ. ඔය සංජිත අමේෂ් රූපසිංහ ඉනිම අපේ අගය කළ යුතු ඉනිමක් කිංස්වුඩ් විද්‍යාලයේ වෙනුවෙන් සාර්ථක වන්නට හැකි වූ එකම පිටිකරුවා විදියට ඒ වගේම ඊයේ දිනේ තුල අර්ධ ශතකයක් වාර්තා කළ එකම පිටිකරු විදියට අමේෂ් රූපසිංහ හඳුන්වන්නට පුළුවන්. අමේෂ් රූපසිංහ නොදවී ලකුණු 67ක් ලබා ගැනීමට සමත් වුණා 116 වෙනි සුලෝහිත සංග්‍රාමය තුල. අමේෂ් රූපසිංහ ඉනිම ගැන සඳහන් කරද්දී බිඳ වැටුණු කිංස්වුඩ් ඉනිම ඉතාමත් ශක්තිමත් ආකාරයෙන් 132ක් වගේ ලකුණු සංඛ්‍යාවට මෙහෙයවන්නට ඔහුගේ ඉවසිලිවන්ත ඉනිමට හැකි වුණා. ඊටමත් ඉවසිලිවන්ත ක්‍රීඩා කර ස්ථානෝචිත ඉනිමක් විදියට අමේෂ් රූපසිංහගේ ඉනිමවට හඳුන්වන්නට පුළුවන්. අමේෂ් රූපසිංහ පිටේට වගේම පන්දුවෙනුත් කඩලු 3ක් කිංස්වුඩ් විද්‍යාලයේ වෙනුවෙන් ධර්මරාජ විද්‍යාලයේ කඩලු 3ක් බෙදමන්නට අමේෂ් රූපසිංහට හැකි වුණා. ඔව්. ඉතින් මේ විදිහට ධර්මරාජ විද්‍යාලයේ පන්දු යවන්න ඊයේ දිනේදී කිංස්වුඩ් විද්‍යාලයේ පළමුවෙනිමත් ලකුණු 32කට සීමා කරනවා. ඊට පස්සේ ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි නිමත් ආරම්භ වෙනවා ඊයේ දිනේදී. ඔය සජිත් ධර්මරාජ විද්‍යාලයේ පන්දු යවන්න අපි විශේෂයෙන් අගය කරන්න ඕනේ. මොකද කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු යවන්නගේ ආක්‍රමණශීලී පන්දු යවීම හැමේ ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන් ලකුණු 114ක් වගේ තමත් පොඩි ලකුණු සංඛ්‍යාවට දැවී ගියාට පස්සේ ධර්මරාජ විද්‍යාලයේ පන්දු යවන්න ඉතාමත් හොඳ ආක්‍රමණයක් නැවතත් තරගයේ වාසිය තමා වෙත යොමු කර ගැනීම සඳහා ඉතාමත් හොඳ උත්සාහයක නිරත වුණා. අපි දැක්කා කිංස්වුඩ් ඉනිමේ මුල් භාගයේදී 25ට කඩලු 5ක් ලෙස දැකුණු අවස්ථාවක් තිබුණා. කෙසේ වෙතත් අබ්දුල් හකම් සමගින් රැකුණු අමේෂ් රූපසිංහ ලකුණු 50ක් ඉක්ම වූ සමතතාවයක් ගොඩනැගුවා 6 වන කඩුල්ල වෙනුවෙන්. අවසානයේ කිංස්වුඩ් විද්‍යාලයේ ධර්මරාජ විද්‍යාලයට වඩා ලකුණු 18ක් ඉදිරියෙන් සිටමින් තම පළමුවෙනිම අවසානයේ සනිටුවන් වුණා. ඒත් සමගින්ම දිනේ අවසාන මොහොතේ ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිමත් ආරම්භ වුණා. ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිම වෙනුවෙන් පිටේ එක්ුණා ඔනන්ජිත් සිල්වා. සමවෙන්න අරෝෂ මහගෙදර සමගින් කවිදු මනහර ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිමෙන් ආරම්භක පිටිකරුවන් විදිහට ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිම වෙනුවෙන් එකතු වුණා. ඒ වගේම දේශිත ඊයේ දිනේ කිංස්වුඩ් විද්‍යාලයේ පළමු ඉනිමේ එක්තරා විශේෂ කඩුල්ලක් අපිට දැක ගන්න ලැබුණා. 7 වෙනි කඩුල්ල දැවී ගියේ තමත් කතා බහට ලක්වුණු මුළු ක්‍රීඩා පිටම උද්‍යෝගයෙන් ඒ වගේම කලබලකාරී තත්යකට පත් වුණු කඩුල්ලක් ලෙස හඳුන්වා දෙන්නට පුළුවන්. ඔය සංජීත් අපි දැක්ක මේ කඩුල්ල පිළිබඳ කිංස්වුඩ් පාර්ශ්වයේ වෙන්ම ධර්මරාජ පාර්ශ්වයේදී විවිධ මතභේදාත්මක අදහස් මතුවන ආකාරයක් ඔබට පෙනෙනවා. ඇති පුනරුපණයෙන් එම පුනරූපණය හතරේ සීමා වස්සලේදී පන්දුව රැකගත්ත කියලා පිරිසක් සඳහන් කරනවා. ඒ වගේම පිරිසක් සඳහන් කරනවා එම පන්දුව හතරේ සීමාව පසු කර හතරේ පහරක් බවට අදහස් පළ කරන පිරිසකුත් ඉන්නවා. කෙසේ වෙතත් විනිසුරු තීරණය බවට පත්වුවේ එය දුවද්දී දැවී යාමක් බවට කිංස්වුඩ් පාර්ශ්වයේ වෙන්ම ධර්මරාජ පාර්ශ්වයේදී විවිධ මතභේදාත්මක සිද්ධීන් අදහස් ඒ පිළිබඳ ගොඩ නැගුණා. කෙසේ වෙතත් ක්‍රිකට් තරගයක අපි විනිසුරු තීරණයට ගරු කරන්න සිද්ධ වෙනවා. යම් සිද්ධීන් වෙන්න පුළුවන්. ඒ සිද්ධිය ඉතාමත් මතභේදාත්මක තත්ත්වයකට තුඩුදුන් සිද්ධියක් විදිහට අපි නම් කරන්න පුළුවන්. කෙසේ වෙතත් ක්‍රිකට් ක්‍රීඩාව ඇතුලේ ඔය වගේ සිද්ධිත් අපිට දැක ගන්නට පුළුවන්. මොකද මේක සුලෝහිත සංග්‍රාමය තුල අපිට තුන්වෙනි මිනිස්සුරුවරයෙකුගේ තීරණ සලකා බැලීමේ අවස්ථාවක් අපිට උදා කරගන්න බැරි වුණා. එහෙම අවස්ථාවක් තිබ්බනම් සමහරක් විට කිංස්වුඩ් පාර්ශ්වය විසින් සඳහන් කළ එම කාරණා සත්‍යද කියන කාරණාව බලන්න තිබ්බා. සමහරක් විට එය නොදැවී යාමක් විදිහට ලකුණු කරන්නත් තිබ්බා. ඔබට මේ නැවතත් දිස්වන්නේ ඒ දෙවියන්ගේ කඩුල්ල විදිහට මිනිසුරුවරුන් විසින් සටහන් කළ කඩුල්ලේ පුනරූපන දර්ශන. හතරේ සීමාව අසලදී තමයි පන්දුව රැකගන්නේ. හරියටම හතරේ සීමාව ස්පර්ශ වුණාද නැත්නම් කලින් රැකගත්තද කියන කාරණාව විනිසුරුවරයටත් ඉතාමත් තීරණය කර ගැනීමට අපහසු තත්ත්වයක් ඒ අවස්ථාවේ නිර්මාණය වෙන්නේ නැති. විනිසුරුවරයා ඒ අවස්ථාවේදී ඔහුගේ තීරණය ප්‍රකාශයටපත් කරන්නේ නැති. විනිසුරුවරයා තීරණයට අපිට අභියෝගයක් කරන්න අවකාශයක් නැහැ. ඉතින් කෙසේ වෙතත් ඒ සිද්ධිය ඒ ආකාරයෙන් වුණා. ඉතින් ඒ ආකාරයෙන් තමයි ඊයේ දවසේ තත්ත්වය. අපි කෙටි විරාමයකට යමු. නැවත හමුවෙමු. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් power tool මෙන් power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ.
search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැමදේම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථාන වලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 130 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle. Good food, good life. ඔබ නැවතත් එකතු වන්නේ කන්දුරට මහනුවර ධර්මරාජ විද්‍යාලය සහ කිංස්වුඩ් විද්‍යාල අතර පැවැත්වෙන 116 වන සුලෝහිත සංග්‍රාමයේ දෙවන දිනේ සජීවී විකාශය සමගින්. ඉතින් ඊයේ කිංස්වුඩ් ඉනිම පිළිබඳ කතා කරනවා නම් අපි නැවතත් මතක් කළ යුතු කාරණයක් විදිහට මම සලකනවා. ඊයේ දිනේදී පන්දු වාර 95ක් මේ ක්‍රීඩාංගණය තුල ක්‍රියාත්මක වුණා. ඒ අතරින් දක්ෂ පිටිහැරමක නිරත වුණා අමේෂ් රූපසිංහ කිංස්වුඩ් මහතා කිංස්වුඩ් විද්‍යාලයේ ප්‍රථම ඉනිම වෙනුවෙන් ලකුණු 67ක් නොදැවෙන ඔහු රැස් කරගන්නට සමත් වුණා. ඔය සංජිත් ආමේෂ් රූපසිංහගේ එමෙන්න ක්‍රියාත්මක වන්නේ කිංස්වුඩ් විද්‍යාලයේ ප්‍රථම කඩළු 5 ලකුණු 25ක් වගේ ඉතාමත් කුඩා ලකුණු සංඛ්‍යාවකින් දැවී ගිය පසු ඉතින් ආමේෂ් රූපසිංහ නායකත්වයේ වගකීම ඉටු කරගෙනමින් ලකුණු 67ක් තමන්ගේ ඉනිම තුළ වාර්තා කරන්න සමත් වෙනවා. එයත් වාර්තා වන්නේ නොදැවුණු ඉනිමක් විදිහට ආමේෂ් රූපසිංහගේ ඉනිම ගැන සඳහන් කරද්දී ඔබට දැන් පොළොට උපන පෙනෙන වැටි ධර්මරාජ විද්‍යාලයේ පන්දු වන්නන්ගේ යොමු පීඩනයේ හවුයි තවත් හොඳින් තමන්ගේ පන්දු පිටිය තුළ පන්දු ස්ථානගත කිරීම තවත් මැනවින් තමන්ගේ අර්ථ ශතකය වාර්තා කරා. මේ තමයි පිටිකරුවකින් විය යුත්තේ කණ්ඩෝදරා සුලෝහිත සංග්‍රාමයක ඔහුගේ අර්ධ ශතකය නිසාම කිංස්වුඩ් විද්‍යාලයට ජයග්‍රහණය කිරීමටත් යම්
යම් හැකියාවකුත් යම් ශක්්‍යතාවකුත් නිර්මාණය වී ඇති ආකාරය බෙද ගන්නට පුළුවන් අගය කළ යුතුයි නායකයෙක් විදිහට අමේෂ් රූපසිංහ ගැන. ඔව්. ඉතින් ඊයේ දිනේ පිළිබඳව ඒ වගේ විශේෂ සිදුවීම් කිහිපයක් අපිට දකින්න ලැබුණා අමේෂ් රූපසිංහ. ඊයේ දිනේදී ක්‍රීඩා කරපු පිතිකරුවන් අතරින් හොඳම ලකුණු ලබා ගැනීමක් සිදු කරපු ක්‍රීඩකයා විදිහට අපිට හඳුන්වා දෙන්නත් පුළුවන්. ඔය සංජිත අමේෂ් රූපසිංහ මේ විදිහට ලකුණු ලබා ගත්තී කඩලු 3ක් දවා ගැනීමට ඌට හැකි වුණා. ඒ වගේම ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පුලිතු පෙරේරා කඩලු 4ක් දවා ගත්තා. ඔහුගේ පන්දු යැවීමත් අපි අගය කළ යුතු පන්දු යැවීමක්. ඔව්. ඉතින් අද දවසේදී 116 වෙනි සුළුහිත සංග්‍රාමයේ දෙවන දිනය ඔබ වෙත සජීවීකරණය කරන්නට සියලු කටයුතු සූදානම්. ප්‍රථමයෙන් මතක් කරන්නම් ඔබට අද 116 වෙනි සුළුහිත සංග්‍රාමයේ සජීවී විකාශය සමග සම්බන්ධ විය හැකි ආකාර POTV නාලිකා අංක 120 Event TV Plus නාලිකාව ඔස්සේ ඒ වගේම Team Batsman YouTube නාලිකාව ඔස්සේ batsman.com නිල Facebook පිටුව ඔස්සේ ඒ වගේම TV Kingswood YouTube නාලිකාව ඔස්සේ සහ thepapare.com YouTube නාලිකාව ඔස්සේ ඔබට සජීවීව 116 වෙනි කන්ද උඩරට සුළුහිත සංග්‍රාමයේ සජීව විකාශය සමගින් එක්වන්නට හැකියාව තිබෙනවා. ඉතින් දේශික අද දවසේ ක්‍රියාත්මක වෙන්න යන්නේ 116 වෙනි සුළුහිත සංග්‍රාමයේ දෙවන දිනය. පෙර වසරවලට සාපේක්ෂව ගත්තම මේ වර්ෂයේදී තරගයේ තීරණයක් ඇති වෙනවා. ඔය සංජිත් කන්දුරට සුළුහිත සංග්‍රාමයේදී 2015 වර්ෂයේදී ධර්මරාජ විද්‍යාලයේ ජයග්‍රහණය කරාට පසුව කිසිව ජයග්‍රහණයක් දෙපළට වාර්තා කිරීමේ හැකියාවක් ලැබුණේ නැහැ. ජය පෙරදුමක් නැති එහෙම නැත්නම් අපි කියනවා තරගයේ ඩ්‍රෝ වුණා කියලා. ඒ විදිහට තමයි සුළුහිත සංග්‍රාම 6ක් අවසානයේ සනිටුවන් උනේ. නමුත් මෙවර සුළුහිත සංග්‍රාමයේ තීරණයක් ලැබිය හැකි සුළුහිත සංග්‍රාමයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මොකද ප්‍රථම දිනේදී ධර්මරාජ විද්‍යාලයෙන්ම කිංස්වුඩ් විද්‍යාලයේ සියලු කඩලුම් දැවී යනවා. කඩලු 20ක් දැවී ගිය තනතිරුවක බොහෝ විට දෙවන දිනේ තුරත් කඩලු 20ක් දැවී යාමේ ඉහළ සම්භාවිතාවක් තියෙනවා. ඒ වගේම පෙරේදා දිනේදී NSL තරගාවලියේ කොළඹ සහ නුවර අතර තරගය ක්‍රියාත්මක වුණා. ඉතින් කොළඹ නුවර තරගයේ බලපෑමත් එක්ක තනතිරුව තුල කඩතුළු අපිට දක්වන්නට පුළුවන්. ඒ වගේම ඊයේ දිනේ පන්දුවාර 95ක් ක්‍රීඩා කරා. එක් දිනයක් ඇතුලේ ඉතාමත් විශාල පන්දුවාර ගණනාවක්. එම පන්දුවාර ගණනත් සමග අද දිනය තුල විශාල කඩතුළු ප්‍රමාණයක් අපිට තනතිරුව තුළ දකින්න පුළුවන්. මෙම කඩතුළු ප්‍රමාණය දක පන්දුවන්නට බෙහෙවින්ම උපකාරී සහ බෙහෙවින්ම යෝග්‍ය වන්නට පුළුවන්. අපි දැක්කා ප්‍රථම දිනය තුලත් දකුණත් පිටදක පන්දුව වන්නන් වෙන පුලිතු පෙරේරා සහ කිංස්වුඩ් විද්‍යාලයේ නායක අමේෂ් රූපසිංහ කඩලු 7ක් දවා ගත්තා. ඒ වගේම දක පන්දුවන්න අතරේ කඩලු 13ක් බිරියන ආකාරයක් අපි දැක්කා. සමස්තයක් වශයෙන් 116 වන සුළුහිත සංග්‍රාමයේ බොහෝ විට තීරණයක් ලැබිය හැකි කියලා මට සමවසන්න පුළුවන් යසජ. ඊයේ දිනේ නිමාවද්දී මහනුවර කිංස්වුඩ් විද්‍යාලය ධර්මරාජ විද්‍යාලයට වඩා ලකුණු 18ක් ඉදිරියෙනුයි තම ඉන්නම නිමා කළේ. ඉතින් ටීවී තෙන්නකෝන් කුසලාන උදෙසා මේ වර්ෂයේදී පාසලක් ලියවේවි කියන බලාපොරොත්තුවක් අපිට මේ වර්ෂයේදී ලබාගත හැකියි. අනිවාර්යයෙන්ම සංජීත්. ඉතින් ඒ ආකාරයෙන් තමයි ඊයේ දිනේදී තරගය සිදු වූ ආකාරය. අද දිනේ කාලගුණ තත්ත්වය පිළිබඳව සඳහන් කරනවා නම් අද හොඳ කාලගුණ තත්ත්වයක් ඊයේ වගේම අපිට දකින්න ලැබෙනවා 116 වෙනි සුළුහිත සංග්‍රාමයේ වෙනුවෙන්. ඔය සංජීත් ඊයේ තිබුණු ඉතාමත් පැහැබර කාලගුණයක් සමග අපිට සුළුහිත සංග්‍රාමයේ පළමු දිනය සවස 6 වනතේ ක්‍රීඩා කිරීමේ හැකියාවක් ලැබුණා. මම හිතනවා අද දිනේ ඉතාමත් හොඳ පැහැබර කාලගුණයක් මේ අවස්ථාවේදී පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට තිබෙනවා. ඉතින් අපිට මෙම දිනය තුලත් සම්පූර්ණ දිනේ ක්‍රීඩා කිරීමේ හැකියාවක් පවතින ආකාරයක් දැක ගන්නට පුළුවන්. ඔබට පෙනෙනවා ඇති ඉතාමත් නිල්බර අහස් කුසක් පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට මේ අවස්ථාවේදී තිබෙන ආකාරය ඉතාමත් පැහැබර කාලගුණයක්. ක්‍රිකට් ක්‍රීඩාවට උචිත කාලගුණයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් ඊයේ කෙටි වර්ෂා තත්ත්වයක් ඇති වුණත් ඒ තරගයට බාධාවක් වුණේ නැහැ. ඊයේ පසළු 6 පමණ වනතුරු තරගයේ ඒකාකාරීව පවත්වාගෙන යන හැකියාව ලැබුණා. පැවති අඳුරුබර ආලෝක තත්ත්වය නිසායි අවසානයේදී තරගය නිමා කරන්න ලැබුණේ. ඉතින් අද ආරම්භ වීමට නිමිතයි ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිමේ තරග කටයුතු. වර්ෂ 1893 දී ආරම්භ වන සුළුහිත සංග්‍රාමයේ මේ වනට 115 වතාවක් පවත්වා අවසන්. මේ පවත්වන්නේ 116 වෙනි වතාවට. ඉතින් එතමත් දිගු සමධ්‍යාවක්. අතීතයේ පටන් මේ වෙනතුරු කිංස්වුඩ් ධර්මරාජයේ එතමත් දිගු සහෝදර බැඳීමක් අපේ පාසල් දෙක අතර තිබෙනවා. ඔව් අපේ සුලෝහිත සංග්‍රාමයේ සහෝදරත්වයේ දෙවන වෙන්නේ නීලමහා සංග්‍රාමයට පමණයි. රෝයල් විද්‍යාලය සහ තෝමස් විද්‍යාලය අතර පැවැත්වෙන නීලමහා සංග්‍රාමයට පමණක් දෙවන වෙන සුලෝහිත සංග්‍රාමයක් ධර්මරාජයේ අපිට තියෙනවා.
ඉතින් මේ ධර්මරාජයේ සුලෝහිත සංග්‍රාමයේ තුල විවිධ ගැටුම් ඒ වගේම මතභේදකාරී සිදුවීම් අතරත් අපි දෙකොල්ලගේ සහෝදරත්වය ඉතාමත් හොඳ ආකාරව මේ දක්වා රැගෙන ඇවිත් තිබෙනවා. ඒ තමයි කන්දුරට ධර්මරාජිකයන්ගේ සහ කිංසුඩ් වරුන්ගේ සම්බන්ධතාව සහෝදරත්වය ඇත්තෙන්ම අගයකල යුතු දෙයක්. අනෙක් මහා ක්‍රිකට් තරගාවලට සාපේක්ෂව තවත් වෙනස් ආකාරයේ සහෝදර බැඳීමක් අපේ මේ කන්දුරට සුලෝහිත සංග්‍රාමයේ තියෙනවා. ඉතින් අද දෙවන දිනේ 116 වන කන්ද උඩට සුලෝහිත සංග්‍රාමය. ඊයේ දිනේදීත් ඉතාමත් හොඳ ප්‍රේක්ෂක ප්‍රමාණයක් අපිට ක්‍රීඩා පිටිය තුල දකින්නට ලැබුණා. අද දවසේ කොහොම වේද මේ පිළිබඳව තත්ත්වය? අද දවසේදීත් අපි බලාපොරොත්තු වෙනවා විශාල ප්‍රේක්ෂක ප්‍රමාණයක් තරගයේ නැරඹීම සඳහා පැමිණෙයි කියලා. අපි ඊයේ දිනේ දැක්කා කිංසුඩ් විද්‍යාලයේ ධර්මරාජ විද්‍යාලයේ කුඩා ශිෂ්‍යයන්ගේ සිට ඉතාමත් 12-13 වසරේ වැඩිහිටි ශිෂ්‍යයන් ඒ වගේම ආදි ශිෂ්‍යයන් තරගයේ නැරඹීම සඳහා සම්බන්ධ වෙ සිටින ආකාරය ඉතාමත් හොඳ දෙයක් ක්‍රීඩාවේ ජීව ගුණය පවත්වාගෙන යාමට ප්‍රේක්ෂකයන් අවශ්‍යයි. අපිට ක්‍රිකට් තරගයක් නැබැරිමට ප්‍රේක්ෂකයන් නැතුව පවත්වන ක්‍රිකට් තරගයකට වටිනාකමක් නැහැ. ඒ වගේම අපි දැක්ක සුලෝහිත සංග්‍රාමයේ ඉතාමත් විශාල ප්‍රේක්ෂකයන් ප්‍රමාණයක් සහභාගී වෙ සිටින ආකාරයෙන් ඊයේ දිනේ තුලදී ඉතින් ආරාධනා කරන ඔබටත් අද එක්වන්න සජීවීව සම්බන්ධ විය හැකි නම් පැමිණෙන්න පල්ලේකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට. ඉතින් ඔබටත් සම්බන්ධ වන්නට පුළුවන් සජීවීව මේ වසර කිහිපයකට පසු එක් දිගට භෞතික අන්දමින් පවත්වන්නට නොහැකුණු තරගාවලින් පසු දැන් මේ වෙන විට මහා ක්‍රිකට් තරගාවලි පැවැත්වෙන ප්‍රවණතාව දැන් එන්නේ වැඩි වෙනවා. ඉතින් හොඳ උණුසුම් තරගයක් අදත් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඔව් සංජීත් අපි දැක්ක 2022 වර්ෂයේදී අපිට අතපසු වුණු සුලෝහිත සංග්‍රාමයත් සමගින් 2022 වර්ෂයේදී අපි සුලෝහිත සංග්‍රාම දෙකක් එක් වර්ෂයක් තුළ පැවැත්වුවා. ඒ වගේම විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ වසර දෙකක විරාමයකින් පසුවයි සුලෝහිත සංග්‍රාමයේ දෙදින තරගය පල්ලේකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට ලැබී ඇත්තේ. ඉන්නේ අපි අගය කළ යුතු දෙයක්. ඔව්. ඉතින් මතක් කරන්නම් ඉවෙන්ට් POTV නාලිකාංක 120 ඉවෙන්ට් TV Plus නාලිකාව ඔස්සේ වගේම ටීම් බැට්ස්මන් YouTube නාලිකාව ඔස්සේ batsman.com නිල Facebook පිටුව ඔස්සේ වගේම TV කිංසුඩ් YouTube නාලිකාව ඔස්සේ සහ thepapare.com YouTube නාලිකාව ඔස්සේ ඔබට සජීවීව අද දවසේ 116 වන සුලෝහිත සංග්‍රාමයේ දෙවන දිනේ සජීව විකාශය සමගින් එක්වන්නට හැකියාව දෙනවා. ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම ඔබට හැකිනම් පාලිකල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට පැමිණෙන්න. ඒ ක්‍රීඩාව උණුසුම ඒ උද්‍යෝගය රැගෙන පැමිණෙන්න. ඒ උද්‍යෝගය විඳ ගන්න ඇතැම් විට අද දිනේදී තීරණයක් ලැබේ. ටීවී දෙන්න කොන්කුසලානේ එක්කෝ ධර්මරාජ විද්‍යාලයට නැත්නම් කිසිදු විද්‍යාලයකට හිමි වෙයි. අනිවාර්යයෙන්ම සංජීත් අපි තීරණයක් සහිත 116 වෙනි සුලෝහිත සංග්‍රාමයක් බලාපොරොත්තු වෙනවා. ඔව්. ඉතින් ඔබට ආරාධනා කරන ආකාරයෙන් සජීවීව සම්බන්ධ වීමේ හැකියාව නැත්නම් සජීව විකාශය සමග සම්බන්ධ වෙලා ඒ උණුසුම ඒ ආකාරයෙන්ම විඳ ගන්නට. ඉතින් අපි කෙටි විරාමයකට ගොස් නැවත හමු. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමට අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Men, sabi pala pen by men, power tool. Men power tool. වැටෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and
and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථාන වලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහු වෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. නැවතත් ඔබ සම්බන්ධ වන්නේ පල්ලකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ 116 වන සුලහිත සංග්‍රාමයේ දෙවන දිනේ සජීවී විකාශය සමගින් දැන් තරගය ආරම්භ කරන්න සියලු කටයුතු සූදානම්. සංජීත් සුබෝදෑසන ප්‍රාර්ථනා කරන ඔබටත්. ඒ වගේම ඊයේ දිනේ තුල දෙපිලේම පළවෙනි ඉනිම තුල ධර්මරාජ විද්‍යාලයේ පළවෙනිත් සියලු කඩලු දැවි ලකුණු 114ක් ලබා ගත්තා. ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ පළවෙනිව ලකුණු 132කට සීමා කරන්න ධර්මරාජ විද්‍යාලය පන්දු යවන්නට හැකි වුණා. ඉතින් සමස්තයක් විදියට දෙපිලේම කඩලු 20 ඊයේ දිනේ තුල දැවි ගිය ආකාරයක් අපිට දැක ගන්න ලැබුණා. ඉතින් අද දිනේ තුල ධර්මරාජ විද්‍යාලයේ දෙවනි ඉනිමත් කිංස්වුඩ් විද්‍යාලයේ දෙවනි ඉනිමත් සුලෝහිත සංග්‍රාමයේ දෙවන දින තුල ආරම්භ කිරීම නියමිතයි. මෙවර සුලෝහිත සංග්‍රාමයේ තීරණයක් ලැබීමේ වැඩි සම්භාවිතයක් අපිට දැක ගන්නට පුළුවන්. ඔව්. ඉතින් ඊයේ දිනේ නිමා වෙනකොට පන්දු වාර 95ක් මේ පල්ලකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය තුල ක්‍රියාත්මක වුණා. අරෝෂ් මහගෙදර ඔබට දිස් වෙනවා. අරෝෂ මහගෙදර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මෙම ක්‍රීඩා වාරය තුල ලකුණු 178ක් ලබා ගැනීමෙන් පන්දු යවන්නෙක් විදියට කඩලු 4ක් බෙදාමනට හැකි වූ ක්‍රීඩකෙක්. ඒ වගේම කපිදු මනහර විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මෙවර පළමු වසර ක්‍රීඩකෙක් ලෙසයි සුලෝහිත සංග්‍රාමයට කපිදු මනහර එක්වන්නේ.
කවිදු මනහර අපි ඊයේ දිනේ දුටුවා ඔහුගේ පිටෙන් ලකුණු 11ක් වාර්තා වෙනවා. එම ලකුණු 11 සඳහා එක් 6 පාරක් ඇතුළත් වුණා. නවක ක්‍රීඩකයෙක් විදිහට ඒ වගේම අංක 9 පිටිකරුවා විදිහට ඉතාමත් හොඳ පිටි හරවයක් ඔහු දියත් කරායයි කීම මම නිවැරදි. අබ්දුල් හකම් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් පන්දු යවන්නට එක්වනවා මේ අවස්ථාවේදී. තුන්වන වසර ක්‍රීඩකයෙක් වේග පන්දු යවන්නේ ඒ වගේම තුන්වෙනි ක්‍රීඩකයෙකු විසින් අපිට හඳුනා දෙන්නට පුළුවන්. කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් ඊයේ දිනේදී මනාස වගකීම් ඉටු කළ ක්‍රීඩකයෙක් විසින් හඳුන්වන්නට පුළුවන්. දිනේ පළමු පන්දුව. ප්‍රථම පන්දුවම 4 පහරක් ලබා ගන්න ධර්මරාජ විද්‍යාලයට හැකි වෙනවා. කෙසේ වෙතත් කිංස්වුඩ් විද්‍යාලයේ කඩවලු රකින්නාට පන්දුව අතපසු වෙමින් දුර්වල පන්දු රැකීමක් නිසා එම ලකුණු 4 ධර්මරාජ විද්‍යාලයට හිමිවන්නේ. අතිරේක ලකුණු 4ක් විදිහට සඳහන් කරන්න පුළුවන්. ඔව්. ඉතින් දිනේ ආරම්භයේම ඊටමත් ලකුණු 4ක ප්‍රහාරයක් සමග ඊටමත් ප්‍රබල ආකාරයේ ආරම්භයක් ඔබ ලබා ගත්තා. මේ දකින්නේ එහි පුනරූපන ඔබට පෙනෙනවා ඇති ක්‍රීඩකයාගේ පිට ඉන්න පායින දෙසින් පන්දුව යොමුවන්නේ. කළු රකින්නට පන්දුව රැක ගන්නට අවකාශයක් හිමිවන්නේ නැහැ. ඒ වස්සරෙන් පන්දුව 4 සීමාව කරා ගිය ආකාරය ඔබට පුනරුපණකින් දිස්වන්නට ඇති. අබ්දුල් හකම් යොමු කරන්නේ දිනේ ප්‍රථම පන්දුවාරයේ දෙවන පන්දුව. නැවතත් පායිනටයි පන්දුව යොමුවන්නේ. ඒ අවස්ථරයෙන් ලකුණක් සදා පිටිකරන් දෙදෙන අන්ත මාරු කරගන්නවා. කිංස්වුඩ් විද්‍යාලයේ පළමුවෙනිමේ ලකුණු තත්ත්වය සම කරින්නට තව ලකුණු 13ක් පමණයි ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලබා ගන්නට තිබෙන්නේ. එතමත් ඉක්මනින් නොවේ ඔවුන් එය පසු කර යාවි කියා දැන් පෙනෙනවා තරගය ආරම්භ කළ ආකාරයෙන්. ඔය සංජිත් කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු යවන්නට මීට වඩා පීඩනයක් තරගයේ ආරම්භයේ සිට ධර්මරාජ විද්‍යාලයට එල්ල කරන්නට හැකිනම් ධර්මරාජ විද්‍යාලයට ප්‍රබල අභියෝගයක් එල්ල කිරීමේ ශක්්‍යතාවය වුන් සතු වෙනවා. කෙසේතත් කිංස්වුඩ් විද්‍යාලයෙන් මීට වඩා පීඩනයක් එල්ල කරොත් ඔවුන්ට සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කරා රැගෙන යන්න පුළුවන්. ඒ වගේම ධර්මරාජ විද්‍යාලයට මෙම ලබාගත් ආරම්භයේ කියන්නේ ආරම්භක සමුදායේ ලකුණු 50ක් ඒ වගේ ලකුණු 50 ඉක්ම ආරම්භක සමුදායක් නිර්මාණය කිරීමට හැකිනම් සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය ධර්මරාජයට රැගෙන යාමේ හැකියාවක්ද ධර්මරාජ විද්‍යාලයේ සතුයි. මේ දිනේදී කණ්ඩායම් දෙකම තම කණ්ඩායම් වල ක්‍රියාකාරීත්වයෙන් හඳුනාගත්තා. ඉතින් මේ වෙනකොට ක්‍රීඩකයාගේ රිද්මයන් කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයන් හඳුනාගෙන ඇතයි අපි විශ්වාස කරනවා. ඉතින් ඒ හඳුනාගත් රිද්මයන්ට අනුව අද කටයුතු කළොත් එහෙම ඔවුන්ගේ දුර්වලතාවයන් හඳුනාගෙන නිසි පරිදි කටයුතු කළොත් එහෙම පන්දු වේගයෙන් නැති යනවා 4 සීමාව කර 4 සීමාව අසලදී පන්දු ආරක්ෂිතව රැක ගන්නවා කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු රකින්න. තාමත් හොඳ පන්දු රැකීමක් කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු රකින්නගේ. ඔව්. ප්‍රථම පන්දුව ගිලිහි ගියත් එතනින් පසුව 4 සීමාව දක්වා ගමන් කළ ඊළඟ පන්දුව තමත් මැනවින් රැක ගන්නට ඔහු සමත් වෙනවා. ඒ වගේම යසංජිත් කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු යැවීමේ සැලසුම ගැන අපි විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ. පුලිදු පෙරේරා මෙම ක්‍රීඩා වාරය තුළ ලකුණු 16 ඉක්ම වූ ක්‍රීඩකෙක්. ඒ වගේම ධර්මරාජයේ වෙනුවෙන් ලකුණු 16 ඉක්ම වූ 5 වෙනි ක්‍රීඩකයා බවට පුලිදු පෙරේරා පත් වුණා. ධර්මරාජිකයන්ගේ පුලිදු පෙරේරා පිළිබඳ මෙවර සුලෝහිත සංග්‍රාමයේ විශාල බලාපොරොත්තු ගොන්නක් පුලිදු පෙරේරා සමගින් ධර්මරාජ විද්‍යාලයේ තබා ගත්තා. කෙසේදත් කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු යවන්නන්ගේ සැලසුම හමුවේ පුලිදු පෙරේරාට ප්‍රථම පන්දු වාර කිහිපයේදී මුහුණ දීමට සිදු වුණේ දග පන්දු යවන්නන්ට. ඒ අවසරයෙන් පුලිදු පෙරේරාගේ කඩුල්ල දබා ගැනීමට කිංස්වුඩ් විද්‍යාලයට හැකි වුණා. තමත් හොඳ පන්දු යැවීමේ සැලසුමක් කිංස්වුඩ් විද්‍යාලයේ සතුයි කියලා අපිට මේ අවස්ථාවේදී පවසන්න පුළුවන්. ඊයේ දිනේ වුන් පන්දු යවුව ආකාරයත් එක්ක. පන්දු වාර 1යි පන්දු 5යි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 7යි කිසිවෙකු නොදෙවේ. පන්දුට පහර දෙන්නේ කවද වනහර. ඉතාමත් හොඳ පන්දුව නිදැල්ලේ යැවීමක් අරෝෂ මහගෙදරගේ දෙවන පන්දු වාරයයි එසේ නිමාව දකින්නේ. ඒ අනුව ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි ඉනිමේ ලකුණු තත්ත්වය කිසිවෙකු නොදෙවි ලකුණු 7යි. ආරම්භන්නේ දිනේ 3 වන පන්දු වාරය. පැහැබර කාලගුණයක් පල්ල කැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට. ඉතාමත් හොඳින් නවරශ්මිය ක්‍රීඩාංගණයේ තන තීරුවට වගේම
ක්‍රීඩාංගණයේ ක්‍රීඩා පිටිය තුරට පතිත වන ආකාරයක අපිට දැක ගන්නට පුළුවන්. ඒ වගේ ඊයේ දිනේදී පන්දුව රණු 5ක් ක්‍රියාත්මක කරන්නට තරම් හොඳ පැහැබර කාලගුණයක් පාලිකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට ලැබුණා. මේ වසරේදී තරගයේ තීරණයක් ලැබෙන්නටම දෝ කාලගුණයත් ඉතවත් හොඳ සහයෝගයක් ලබා දෙනවා 116 වෙනි සුලෝහිත සංග්‍රාමයට. ග්‍රාමීය භාෂාවෙන් එහෙම නැත්නම් සංස්කෘතික විශ්වාසයන් අනුව පවසනවා නම් දෙවියන්ගේ ආශිර්වාදයේ මෙවර සුලෝහිත සංග්‍රාමයට ලැබී ඇති ආකාරයක් අපිට දැක ගන්නට පුළුවන්. ඉතින් ඊයේ දිනේදී කඩළු 20ක් බින්ද හෙළුණා මේ පාලිකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී 116 වෙනි සුලෝහිත සංග්‍රාමයට අදාළව. අද දිනේදී ඇතැම් විට බොහෝ දුරට සම්භාවිතාවයක් තියෙනවා මේ කඩළු 20 බිඳහෙලි ධර්මරාජ කිංස්වුඩ් මහා ක්‍රිකට් තරගය තීරණයක් එළවෙන්නට. තමත් හොදින් පන්දුව රැක ගන්නවා කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු රකින්න. පන්දුවර දෙකයි පන්දුවයි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 8යි කිසිවෙකු නොතෙවේ. දිනේ තෙවන පන්දුවාරේ යොමු කරන්නේ කෙනුල පිහිලියංග. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ පළමු වසරේ ක්‍රීඩකෙක් විදිහට ඉතාමත් හොඳ දක්ෂතා දක්වනවා කෙනුල පිහිලියංග. ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේ කඩළු 3ක් දවා ගැනීමට සමත් වූ ක්‍රීඩකෙක්. left arm orthodox පන්දු යවන්නේ. දග පන්දු යවන්නන්ගේ වමත් දග පන්දු යවන්නන් සදා ජාතික කණ්ඩායමේ මෙන්ම වමත් දග පන්දු යවන්නෙක්ට ක්‍රිකට් ක්‍රීඩාව තුළ තිබෙන ඉල්ලුම වැඩි. ඒ අතරිනුත් වමත් ඕර්තොඩොක්ස් පන්දු යවන්නෙක් කියන්නේ කණ්ඩායමක සිටිනවා නම් ඉතාමත් වටිනා ක්‍රීඩකෙක් විදිහට හඳුන්වන්න පුළුවන් ක්‍රීඩකෙක්. උවර දැනුත් පෙරෙනවා ඇති කෙනුල පිළිහංග ධර්මරාජ විද්‍යාලයට යොමු කරන පීඩනය දුවදී දැවියාමකට උත්සාහයක් දැරුවා. නමුත් උත්සාහය අසාර්ථකයි. ඒ විදිහටම දිගටම මේ පීඩනය පවත්වාගෙන ගියොත් ඇතැම් විට ධර්මරාජ පිළට ප්‍රබල පීඩනයක් වගේම කිංස්වුඩ් පිළට යම් වාසියක් අත්කර දෙන්නටත් ඉඩකඩ තිබෙනවා. කෙසේ වෙතත් යසන්ජිත් ධර්මරාජ විද්‍යාලය අපිට අවත්‍යක්ෂේරු කරන්නට බෑ. ධර්මරාජ විද්‍යාලයේ ප්‍රබල පිතිකරුවා පොලිදු පෙරේරා තවමත් පිටිකන්නේ යෙදීමට නියමිතයි. ඒ වගේම ඉසුරු පන්නල මෙවර ක්‍රීඩා වාරය තුළ ලකුණු 232ක් ලබාගත් ක්‍රීඩකයා. ඒ වගේම පොලිදු පෙරේරා 16 සීමාව පසු කළ ක්‍රීඩකයා ධර්මරාජ විද්‍යාලයේ සතුයි. ඒ වගේම ඔනන්ජිත සිලා මෙවර ක්‍රීඩා වාරය තුළ ලකුණු 500 පසු කළ ක්‍රීඩකෙක්. ධර්මරාජ විද්‍යාලයේ පිටිකරන ලයිස්තුව අපිට කිසිසේත් අවතක්සේරුවට ලක් කරන්නට බෑ. ඉතින් අද ආරම්භක පිටිකරුවන් විදිහට ධර්මරාජ විද්‍යාලයේ දෙවැනි ඉනිම ආරම්භ කළා කවින්දු මනහර සමගින් අරෝෂ් මහගෙදර. ඉතාමත් හොඳ පන්දු රැකීමක් නැවතත් කිංස්වුඩ් ක්‍රීඩකයන්ගෙන්. අද දිනය තුළ ඉතාමත් හොඳ පන්දු රැකීම් පිටිය තුළ ඉතාමත් හොඳින් ස්ථානගත වී ඇති ආකාරයක් දකින්නට පුළුවන් කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු රකින්න. අගේ කළ යුතුයි මෙය. සහය සංජිත් අපි දැක්ක පුලිදු පෙරේරා මෙම ක්‍රීඩා වාරය තුළ ශතක 3ක් රැස් කරගන්නවා. එබැයි ශතකයේ තුළ 151ම වූ දිගු ඉනිමක්ද පුලිදු පෙරේරා සතුයි මෙවර ක්‍රීඩා වාරය තුළ. ධර්මරාජ විද්‍යාලය වගේම කිංස්වුඩ් විද්‍යාලයේ තමත් ප්‍රබල පිටිකරුවන් මේ අවස්ථාවේදී 116 වෙනි සුලෝහිත සංග්‍රාමයේ සමග සම්බන්ධ වෙනවා. ඉතින් නිමාව සනිටුවන්න වන්නේ දිනේ තෙවන පන්දුවාරේ ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 10යි කිසිවෙකු නොදෙවේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි චිකන් රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. දිනේ සිව්වන පන්දුවාරය ආරම්භ වන්නට නියමිතයි. ඒ වගේම පුලිදු පෙරේරාට ධර්මරාජ විද්‍යාලයේ කෙතරම් අවධානයක් යොමු කරනවද කියන කාරණාව ගැන පවසද්දී පුලිදු පෙරේරාට සුලෝහිත සංග්‍රාමයේ වෙනුවෙන්ම ධර්මරාජ විද්‍යාලය ඔහුට විශේෂිත ක්‍රීඩා හිස්වැසුමක් සහ ක්‍රීඩා පිටක් මෙවර සුලෝහිත සංග්‍රාමයේ වෙනුවෙන් ඔහුට පරිත්‍යාග කරා ධර්මරාජ විද්‍යාලය විදුහල්පතිවරයා ඇතුළු ධර්මරාජ විද්‍යාලයේ ආදී ශිෂ්‍යයන්. අත වශයෙන්ම විද්‍යාලයක් වශයෙන් ක්‍රීඩකයන්ගේ දක්ෂතා නැන්වීම සඳහා මේ ලබා දෙන දායකත්වයක් අපි පැසසිය යුතුයි. ධර්මරාජ විද්‍යාලයේ පාර්ශවයේ ලබා දෙන දායකත්වය ඒ සිදුවේ යුතුයි ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතයේ දැන්වීමට. මොකද ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතයේ මේ ඔබ දකින සුලෝහිත සංග්‍රාම වලින් නිර්මාණය වන ක්‍රීඩකයන් වන නිසා
පාසල් ක්‍රිකට් ක්ෂේත්‍රයේ දක්ෂ ලෙස ක්‍රීඩා කරමින් දැන් ජාතික තලයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් බොහෝ ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ඔවුන් දක්වන දක්ෂතාවයන්ට මූලික පසුබිම නිර්මාණය කරලා දෙන්නේ මේ වගේ සුළුහිත සංග්‍රාම, ඒ වගේම තවත් මේ මහා ක්‍රිකට් තරගාවලිය ආදී ක්‍රිකට් තරගවලින්. අනිවාර්යයෙන්ම අචන්ජිත් අබ්දුල් හකම් අද දිනේ තුන තඩතීරුවෙන් ලැබෙන ඉපලීම ඉතාමත් හොඳින් භාවිතා කරන ආකාරය අපිට දැක ගන්නට පුළුවන්. කෙසේද තනතිරුව වේග පන්දවන්නට එතරම් සහායක් නොදක්වන අවස්ථාවක් තුළ තමන්ගේ පන්දු දෝලනය අබ්දුල් හකම් ඉතාමත් මැනවින් සිදු කරන ආකාරයක් අපිට දැක ගන්නට පුළුවන්. ධර්මරාජයේ දාලා ලකුණු ලබා ගැනීම වේගය ලකුණු 3ක් විදිහටයි මේ අවස්ථාවේදී සටහන් වන්නේ. ලකුණු සංඛ්‍යාව ලකුණු 10ක් කිසිවෙක නොදෙවි ධර්මරාජය. අද යනවා 4 සීමාවට. නමුත් ස්ථානගත කරේ ඉස්කෝලේ කලාපේ අවසරයෙන් ලකුණු 2ක් ලබා ගැනීමට ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන්නට හැකි වෙනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 12යි කිසිවෙක නොදෙවි. අරෝෂ මහගෙදර සහ කවිදු මනහරගෙන් පන්දුවට පහර දීමේදී ඉතාමත් හොඳ පාද චලනයක් අපිට දැක ගන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම දෙදින ක්‍රිකට් තරගයක් තුළ පාද චලනය ආරක්ෂිත පහරවලට යාම ඒ වගේම පන්දු පිටිය තුළ පන්දු ස්ථානගත කිරීම වැනි කාරණා අතිශයින්ම වැදගත්. මෙයයි සිදුවෙච්ච ධර්මරාජ විද්‍යාලයේ සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කරා යාමට අවශ්‍යයි න ะ. අවදීන් ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් අරෝෂ මහගෙදර සහ කවිදු මනහර මේ වෙනට ඉලක්කණු 12ක සමබරතාවයක් නිර්මාණය කර තිබෙනවා. ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි ඉනිම වෙනුවෙන් පන්දු අර 3යි පන්දු 3ක් තුලදී. ඉතාමත් හොඳ පන්දුවක් අබ්දුල් හකම්ගෙන්. අද දිනේ තුල අපි දකිනවා කිංස්වුඩ් විද්‍යාලයේ කඩු රකින්න එතරම් හොඳ කඩු රැකීමක නිරත වන ආකාරයක් අපිට දැක ගන්නට ලැබෙන්නේ නැහැ. අපි ඊයේ දිනේදී දුටුවා ඔහු අතින් යම් දුර්වල පන්දු රැකීම වාර්තා වෙනවා. කිංස්වුඩ් විද්‍යාලය අතින් මෙය ඉතාමත් ඍණාත්මක පැතිකඩක් විදිහට හඳුන්වන්නට පුළුවන්. අබ්දුල් හකම් පන්දුවාරයේ 5 වන පන්දුව. තාමත් හොඳ පන්දුවක් මේ ආරක්ෂිත පහර අරෝෂ මහගෙදරගෙන්. තවත් ලකුණු 6යි ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමට කිංස්වුඩ් විද්‍යාලයේ ඉනිම ඉක්මවා යන්නට ලබා ගන්නට තිබෙන්නේ. අද දිනේ තුල ධර්මරාජ විද්‍යාලයට හැකිනම් ලකුණු 200ක වගේ ලකුණු පුවරුවක් නිර්මාණය කිරීමට අනිවාර්යයෙන්ම විශාල ශක්්‍යතාවයක් තියෙනවා ධර්මරාජයට මෙවර සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කිරීමට. ප්‍රබල ඉල්ලීමක් අබ්දුල් හකම්ගෙන්. දිනේ පරතරම කඩුලේ ආකාරයෙන් දැවී යනවා. විනිසුරෝරේ අය සටහන් කරනවා. ඒ අනුව සිව්වන පන්දුවාරයේ අවසාන පන්දුවේදී අයුරින් දැවී යනවා. ධර්මරාජ විද්‍යාලයේ අරෝෂ මහගෙදර ඒ අනුව පිටියෙන් ඉවත් වෙනවා. පළමු කඩුල වශයෙන් ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි නිමේ අරෝෂ මහගෙදර පන්දු 10කට මුහුණදී ලකුණු 4ක් රැස් කරගත්ත ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මේ දෙවියගේ කඩුල්ලේ පුනරූපණය ඔබට පෙනෙනවා ඇති. ඔබට පෙනෙනවා ඇති පිටතට දෝලණය වෙන පන්දු ඉතාමත් හොඳින් අබ්දුල් හකම් යොදාගත් ආකාරය. ඉතාමත් හොඳ පන්දුවක් අබ්දුල් හකම්ගේ. අරෝෂ මහගෙදර පන්දු 11කට මුහුණදී ලකුණු 4යි. ලකුණු ලබා ගැනීම වේගය සඳහන් වන්නේ 36.36ක් ලෙස. මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. දෙවියගේ කඩුල්ල වෙනුවෙන් ධර්මරාජ විද්‍යාලීය ඉනිමේ පිටිකරණයට එක් වෙනවා පුලිඳු පෙරේරා. ඉතාමත් හොඳ පන්දුවක්.
පුලිදු පෙරේරාට විශේෂයෙන්ම අපි සඳහන් කරන්න ඕනේ මෙවර ක්‍රීඩා වාරය තුළ ලකුණු 10 පසු කර යාමට සමත් වූ ක්‍රීඩකයෙක්. ඒ වගේම ධර්මරාජය වෙනුවෙන් එම දස්කම දැක්වූ 5 වන ක්‍රීඩකයා පුලිදු පෙරේරා. ඒ වගේම ධර්මරාජ විද්‍යාලය දෙවෙනි වෙනුවෙන් මේ අවස්ථාවේදී පන්දුව ස්ථානගත කිරීම කව කලාපේ පන්දුව වේගෙන් ඇදී යනවා 4 සීමාව කරා ලකුණු 4යි කවිදු වනහරගේ පිටෙන්. ඊටමත් හොඳ පහරක් කවිදු වනහරගෙන්. ලාබාල ක්‍රීඩකයෙක් විදිහට ඊටමත් හොඳ පාද චලනයක් සමගින් අද දිනේ තුල ඊටමත් දිගිනුමක් ක්‍රීඩා කිරීමට ක්‍රීඩා කරන පෙර ලකුණු කවිදු මනහර පෙන්눔 කරන ආකාරයක් පුදා ගන්නට පුළුවන්. ඔබට රූපණය දිස් වෙනවා. ඒ දර්ශනීය 4 පහර තමත් හොදින් කල්යල් මන බලා එල්ල කළ පහරක් විදිහට හඳුන්වන්නට පුළුවන්. සහ පඳු පිටේ තුල ස්ථානගත කිරීම අතරින් හිදැස් වලට පහර දෙන පිටිකාරයෙක් විදිහට කවිදු මනහර හඳුන්වන්නට පුළුවන්. එනුල පිළිහංග ආරක්ෂාකාරී ප්‍රහාරයක් කළ කරා ඒ පන්දුවට. තමත් හොඳ පැමිණීමක් 4 පහරෙන් පසු තමත් හොඳ පන්දුවක් එනුල පිළිහංගගේ. මෙයයි සිදු වේ යුත්තේ. නවතත් කෙරුළ පිළිහංග. තමත් හොඳ පන්දු යැවීමක. නවක ක්‍රීඩකයෙකු ලෙස ධර්මරාජ විද්‍යාලයේ ප්‍රථම ඉනිමේ කඩළු 3ක් දවා ගැනීමට සමත් වූ කෙරුළ පිළිහංග. කවිද වනවර පන්දු 17යි ලකුණු 7යි. තාමත් හොඳ ආරක්ෂිත පහරක් කවිදු මනහරගේ. කිංස්වුඩ් විද්‍යාලය දෙවන ඉනිම තුලත් පුලිදු පෙරේරාගේ කඩුල් ලබා ගැනීමට දග පන්දුවවන්නන් යොදා ගන්න ආකාරයක් අපිට දැක් ගන්නට පුළුවන්. අපි දැක්ක අබ්දුල් හකම් වගේ වේග පන්දුවවන්නන්ගේ පසුව දග පන්දුවවන්නන් කැදවා තිබෙන්නෙම පුලිදු පෙරේරාගේ කඩුල්ල වෙනුවෙන් බව අපිට සඳහන් කරන්න පුළුවන්. පුලිදු පෙරේරාගේ කඩුල්ල තවා ගැනීම කිංස්වුඩ් විද්‍යාලයට ඉතාමත් වැදගත් කාරණාවක්. නිමවන්නේ දිනේ 5 වන පන්දු වාරයේ 5 වන පන්දු වාරයේ අවසානයේදී ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 16යි එක් කඩුල්ලක් බිඳ වැටි. යෝධ බල ත්‍රිවිරුවෙකු මෙන් සවි බල පෙන්වයි මෙන් power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. පන්දුවර 5යි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 16යි එක් කඩොල්ලයි. තවත් ලකුණු 2යි ධර්මරාජ විද්‍යාලයට කිංස්වුඩ් විද්‍යාලයෙන්ම ආක්‍රමණය කරන්නට. මේ වෙනකොට ධර්මරාජ විද්‍යාලයේ දාලා ලකුණු ලබා ගැනීමේ වේගය 3.2යි. පිටිකරණයේ රැඳී සිටිනවා කවිඳු මනහර සමගින් පුලිඳු පෙරේරා. පන්දු 19ක් තුළ ලකුණු 7ක් ලබාගෙන තිබෙනවා. මේ වෙනකොට කවිඳු මනහර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ආක්‍රමණශීලී පිටිහරවයක් ධර්මරාජ විද්‍යාලයෙන් දකින්නට පුළුවන්. ඒ ආක්‍රමණශීලී පිටිහරවයට ඊටමත් හොඳ පීඩනයක් කිංස්වුඩ් විද්‍යාලයෙන් එල්ලවන ආකාරයකට අපිට දැක ගන්නට පුළුවන්. අබ්දුල් හකම් පන්දු යොමු කරනවා. පහරක් සදා උත්සාහය පන්දුව රැක ගන්නවා කිංස්වුඩ් ක්‍රීඩකයා. ඊටමත් හොඳ පන්දු රැකීමක් කිංස්වුඩ් විද්‍යාලයෙන්. පන්දුවර 5යි පන්දු 1යි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 16යි. අබ්දුල් හකම් ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේ කඩළු 3ක් විදමන සමත් වූ ක්‍රීඩකයා. කිංස්වුඩ් විද්‍යාලයේ අබ්දුල් හකම් සමගින් විශාල බලාපොරොත්තු ගොන්නක් මෙවර සුලෝහිත සංග්‍රාමයට තබා ඇති ආකාරයක් අප දකින්නට පුළුවන්. පන්දුවර 5යි පන්දු 2යි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 16යි එක් කඩොල්ලක් දැවේ. ඔව් අබ්දුල් හකම් ක්‍රීඩකයා පිළිබඳව සඳහන් කරනවා නම් තුන්වන වසර ක්‍රීඩකයෙක් විදිහට දක්වන්නට පුළුවන් 110 වෙනි සුලෝහිත සංග්‍රාමයට සම්බන්ධ වෙන ඒ වගේම වේග පන්දු යවන්නෙක් මේ වෙනට දෙදින තරගවලදී ලකුණු 350කට අධික ප්‍රමාණයක් ඔහු රැස් කරගෙන තිබෙනවා. තාමත් හොඳ පන්දු රැකීමක් කිංස්වුඩ් ක්‍රීඩකයාගෙන්. ඒ වගේම අසන්දිත් සඳහන් කරන්න ඕනේ කවිජ ගමගේ ගැන. ගිය වර සුලෝහිත සංග්‍රාමයේ හොඳම තුන්විරිය ක්‍රීඩකයා හිමි සම්මානයේ දිනාගත්තේ කවිජ ගමගේ. 16 හැවිරිදි ක්‍රීඩකයෙක්. ඉතින් කවිජ ගමගේගේ පන්දු යැවීම අපි දැක්කේ නැහැ කිංස්වුඩ් විද්‍යාලයේ ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිම තුළ යොදා ගන්න ආකාරයක්. මම හිතන්නේ කිංස්වුඩ් විද්‍යාලයේ කවිජ ගමගේගෙන ප්‍රයෝජනයක් ලබා ගත යුතුයි මෙම ඉනිම තුළදී. ස්ථානගත කිරීම සාර්ථකයි.
ඉස්කෝලේ කලාපෙන් පන්දු ඇදියන්නේ. දර්ශනීය 4-5ක් පුලිදු පෙරේරගෙන්. ධර්මරාජ විද්‍යාලයේ බලාපොරොත්තුව පුලිදු පෙරේරගේ පිට ක්‍රියාත්මකයි පල්ලකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණය තුල. නැවත ඔබට මේ දිසන්නේ එහි පුනරූපණය පුලිදු පෙරේරාගේ පිටෙන් ඒ 4-5 වාර්තා වන ආකාරය. පුලිදු පෙරේරගේ පාද චලනය ගැන විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ. පායින්නට පතිත වන පන්දු සඳහා ඔහුගේ තමත් දක්ෂ පාද චලනයක් දකින්නට පුළුවන්. ඒ වගේම ඉදිරි පාදයේ ක්‍රීඩා කිරීමටත් ඔහු තමත් දක්ෂ ක්‍රීඩකෙක්. ධර්මරාජ විද්‍යාලයේ ප්‍රබලතම පිතිකරු විදියට හඳුන්වන්න පුළුවන් පුලිදු පෙරේරා. අබ්දුල් හකම් පන්දුවක්. ඉංග්‍රීසි විස්තර විචාරයේ සඳහන් කරන සමවන්න. හොඳ කම්බැක් එකක්. එහෙම නැත්නම් 4-5ට පසු හොඳ පැමිණීමක් අබ්දුල් හකම්ගෙන්. තවත් හොඳ පන්දුවක් අබ්දුල් හකම්ගෙන්. අබ්දුල් හකම් යොමු කරන පන්දුවාරයේ පස්වන පන්දුව. නැවතත් අබ්දුල් හකම්ගේ නිතමත් හොඳ පන්දුවක්. පන්දුවාරයේ ඔහුගේ දෙවන පන්දුවට 4-5ක් පුලිදු පෙරේරා එල්ල කළ පසු නැවතත් ඉතාමත් ආක්‍රමණශීලී පන්දු යැවීමක අබ්දුල් හකම් නිරත වෙන ආකාරයක් දකින්නට පුළුවන්. ඒ වගේම මම ඔබට කලින් සඳහන් කරා අබ්දුල් හකම් මෙම ක්‍රීඩා පිටිය තුල ඉපලීම ඉතාමත් හොඳ ආකාරයෙන් යොදා ගන්නවා කියලා. ඉතින් ඒ වගේම අපි දැක්ක අබ්දුල් හකම් ඒ යොදාගත් ඉපලීමේ යොදාගත් දෝලනයත් සමගින් ධර්මරාජ විද්‍යාලයේ පළමු කඩුල දවාගත් ආකාරය. දුර්වල පන්දුවක් හමුවේ පුලිදු පෙරේරාගේ පිට ක්‍රියාත්මකයි. නැවතත් 4 සීමාව ඉක්මවා යනවා. තවත් ලකුණු 4ක් ධර්මරාජ විද්‍යාලයට එකතු වෙනවා. දර්ශනීය 4-5ක ආකාරයේ පුලිදු පෙරේරාගේ පිටෙන් වාර්තා වේ. නැවතත් ඒ පුනරූපණය. පන්දුවේ උපරිම ඵල නෙලාගත් ආකාරයක් පුනරූපණය මගින් ඔබට පෙනෙනවා ඇති. පන්දු ස්ථානගත වේ ලෝනෝන් කලාපේ. පුලිදු පෙරේරා දිනේ ආරම්භයේ සිට ප්‍රවේගකාරී පිටි හරබයකට උත්සාහ කරන ආකාරයක් ඔබට දක්වන්නට පුළුවන්. ඔහුගේ ලබාගත් ලකුණු 8 තුලම ඒ 8 තුල වාර්තා වන්නේ 4-5වල් දෙකක්. නිමවන්නේ 6 වෙනි පන්දුවාරයේ අවසානයේදී ධර්මරාජ විද්‍යාලයේ නිම ලකුණු 24යි කඩුලේ. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? Here we are at the beginning of the 7th over of the day. Indeed, the Rajans had a quite great beginning for the day, and here we have Kavijagamage. A piece of misfielding, but appealing. But not given as a wicket by the umpires. Good running between the wickets. Indeed. Talking about the stadium, today we have a nice weather, sun shining, no cloud cover, and day before yesterday we had some showers, but yesterday we had a quite good weather, and today we hope that there would be no rain. Absolutely possible. There would be no rain today. The pitch is looking good to score some runs here. A slip for the batsman. Short.
A quite great delivery by Kavija Gamage. And talking about Kavija Gamage, at the 115th Battle of the Maroons, he was awarded as the best bowler and the man of the match. Last year, I remember he stood solely for Kingswood team to save that match, 115th Battle of the Maroons. What a wonderful innings by him, a half century to save Kingswood. Indeed, Akif. And talking about the great performance by the captain Amesh Rupasinghe yesterday, was quite same as Kavija did last year. Yes, a well-deserved half century for Amesh Rupasinghe as well. It's a surprising field set for Dharmaraja batsman today. Straight to long on. At Akif, you have to say that the Rajans are having a quite stable beginning for the day. And here we marks the end of the 7th over. Dharmaraja College 25 runs for the loss of 1 wicket. Butter uturana nepa EG binna tuwa epa Karakaragana barbecue epa EG binna tuwa epa Pepperoni pizza epa EG binna tuwa kema epa EG binna tuwa kema epa EG binna tuwa kema epa. Here we have the beginning of the 8th over. Pulinda Pereira currently has scored 8 runs for 10 deliveries and Kavidu Manahara on strike with 8 runs for 21 deliveries. Wonderful shot, a quick single by the way. Once again, Abdul Hakam with the ball in hand. And we do see Abdul Hakam is trying to deliver his maximum effort to get the Rajans out of the field, and he was able to get a wicket with the first 5 overs of the day. By the way, Pasindu, Dharmaraja batsmen are scoring at a decent run rate here, 26 for 1 at the morning session. Yes, and that concludes a quite good beginning for the Rajans, and a careful beginning, because yesterday we saw that the pitch is good, very good for bowlers and very dangerous for batsmen, and quite 20 wickets. All of the 20 wickets for both of the schools were down yesterday by itself. Here we go, Abdul Hakam with the 3rd delivery for the over. Decent length by Abdul Hakam, maintaining the length today. Indeed, Akif. The Kingswoodians have to take wickets as much as possible with their maximum effort in order to have a great result within 2 days, because when it comes to a 2-day test match, it's very important to get the wickets on time, and yesterday we saw the 2 innings of the 2 schools ended. Again, a beautiful drive, trying to drive it off. Pulinda Pereira, what a wonderful batsman he is, surpassing 1,000 runs in a single season of first 11 matches. A rare feat to achieve by Pulinda Pereira. A good lead delivery, and quite great performance by Abdul Hakam, and the batsmen of Dharmaraja College are quite careful with Abdul Hakam. We can see it today in the beginning session. Yes, Pasindu, they are excellent in batting as well. Kavindu Manhara, 9 of 22. Pulinda Pereira, 8 of 14. Excellent start for a test match. Here comes Abdul Hakam.
Short ball and whack that over. Beautiful shot runs for boundary. A wonderful shot by Pulido Pereira. Flying shot in the air, but it was marked as a 4-run. And this is what the Pulido Pereira has been looking for. This is what they needed, the Rajans. A beautiful hook by Pulido Pereira. What a shot was that. And it concludes the 8th over for the session. Dharmaraja College 30 runs for the loss of 1 wicket. අපේ ලොක්කගේ ඩයිවර් මාතලීටවත් බෑනේ ඔච්චර වේගකින් කරත්ත දක්කන්න. කවුද? ඒගොල්ලෝ මොකද ඔච්චර වේගකින් සද්ද දාගෙන හයියෙන් යන්නේ? ඒ තමයි මේ රටේ ඉන්න දෙවිවරු. Gindari Tuna. Kavidu Manahara on strike with Pulido Pereira at the non-striker's end. Here again we have Kavija Gamage on behalf of Kingswood side. Straight to the fielder there. Kavindu Manhara and Pulido Pereira must maintain a partnership from here and add more runs. Anything above 200 would be a good target for Kingswood College to chase it. Indeed, Akif. And that's what the Rajans should have in order to have a great inning. But here we get the second wicket for the Kingswoodians, and this is what Kavija was looking for. Kavija Manahara has to leave the field by 9 runs just for 23 deliveries. Watch out that delivery. Straight ball went that straight and hit the deck of the stumps. Perfectly bowled. Kavindu Manhara departs for 9. Butter uturana naan epa EGB නැතුව එපා කර කර ගාන barbecue එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. Another loss for the Rajans, and this squad will make the Rajans into danger, and they should have a safe play today. Absolutely, Pasindu. The new batsman into bat. Isuru Pannala, the wicket keeper of Dharmaraja College Kandy, just 17 years old. I think Isuru Pannala got the best award for the wicketkeeper in 2021 season. There's a bit of turn there in the turf, I guess, today at the morning session. Pasindu, what do you think about that? Indeed, Akif, and we see Kavija and the Kingswood bowlers are putting their maximum effort to get more wickets, and that is what they are looking for today. And here we go. The incoming batsman for Dharmaraja is Isuru Pannala, who has been able to score 232 runs in the previous season for the college. And played a brilliant inning in the first Dharmaraja College leading by only 12 runs and have lost their 2 wickets. A partnership is crucial here. Well defended by Isuru Pannala. Indeed, Akif, and that's what the Rajans should do. They should have to be stabilized on the pitch, and that's what make them safe for today. Brilliantly played by Isuru Pannala. And little background of Kavija, he's a third-year player and a right-hand top-order batsman and a very useful right-arm off-spin bowler.
Here comes the next delivery. The final delivery, nicely defended. And here it concludes the end of the 9th over. Dharmaraja College 30 runs for the loss of 2 wickets. Pulitha Pereira on strike with Isuru Palnala at the non-striker's end. These two young Rajans must maintain a partnership here at all. 30 for 2 at 9 overs. The run rate is at 3.33 per Sindhu. What do you think about that? Indeed, Akif. And I think that it's quite good, and the thing that have to be done is maintaining the stability on the pitch, and that's really important, that because we all got to know that the pitch is good, really good for the bowlers, and it's a dangerous pitch for the batsmen, and they should be really careful with these young performers. Amesh Rupasinghe with the ball in hand. And little reminder about Amesh Rupasinghe. Yesterday we had a great performance by Amesh Rupasinghe as the skipper for the Kingswoodians. Talking about the Pallekele International Stadium, a vast number of memories Pasindu here for the national team as well as the Battle of the Maroons. Yes, of course, Akif. A wonderful delivery by Amesh Rupasinghe. Just clipping off that off stump. Pulitha trying to be aggressive, but a swing and a miss, and very good bowling by Amesh Rupasinghe. Slight bit of a turn, isn't it, Pasindu? Yes, of course, Akif. And Pulitha Pereira was trying to get it hard, but accidentally missed. And here we are with the fourth delivery for the over. Well defended by Pulitha Pereira. The thing what makes Rajan safe is the better communication between the two batsmen, and the thing that makes Kingswoodian safe is the maximum effort by the bowlers. A good shot and quick single there by Pulitha Pereira. The crowd may gather here in some while for the last day of Battle of the Maroons. And today we have the Randalls Pavilion at the Pallekele International Cricket Stadium with a number of celebrities in order to get a colour for this event. Definitely Pasindu. Randalls Pavilion is looking something great there. And he marks the end of the 10th over. Dharmaraja College 31 runs for the loss of 2 wickets. කේන්ති ගන්න අවශ්‍ය නැති දෙයකට ඔයාලට කේන්ති යනවා නම් කාටද? සස්පෙල වාණි ජංක්ෂන් දිවයිනේ තුන්වෙනියා දුම්රියට නගින්නට පෙර මහාචාර්යවරයා පුරුද්දක් විදිහට ඔයා එතනින් ඉස්සරහට ගියේ නැති වුණොත් තව අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ෆොටෝග්‍රැෆි කරන කට්ටියට හොඳ ටිප්ස් ටිකක් දෙන්න. කොහොමද ෆොටෝග්‍රැෆි? ඉතින් ඔබ දැනගෙන හිටියේ නැත්නම් මේ කාරණාව අනිවාර්යෙන් ඔබට වැදගත් වෙවි. Pulitha Pereira on strike. And a quite safe service by Pulitha Pereira for the Rajans. 13 runs for 20 deliveries. Into the gap and pounds the boundary, Pulitha Pereira. Perfectly shot, and that's over the boundary.
What a shot by Pulni Pereira. Absolutely found the gap. Runs are flowing in Dharmaraja innings now. Not a bad delivery by Kavichakamage, absolutely, but finding the gap, Pulni Pereira did an excellent perfectly job. managed by Pulithu Pereira, absolutely Akif. And that was a perfect shot. And Dharmaraj College lead by 17 runs in their second innings. Anything above 200 would be difficult, Pasindu, because the yes, pitch turns into a very indeed, hard. Akif, a very dangerous pitch for the batsmen. And well, absolutely, we saw it yesterday, and all the 20 wickets for both the teams fell down, and that was quite amazing. And we didn't get such an observation with the past few Battle of the Maroons. Absolutely, Pasindu. Spinners had more wickets than the Pacers yesterday. What do you think, Pasindu? Indeed, and just a reminder about Pulithu Pereira, a wonderful performance yesterday by himself, and as well as Abdul Hakam from the Kingswoodians and Kavichakamage as well. Watch out that shot. Here we go. A quiet refreshment for the fielders, the batsmen, and surely the weather is quite friendly for young players, and absolutely we have to say that today there's also a quite a perfect weather for today's event. And once again, moving on to Kavichakamage, he's giving his maximum effort. Talking about the Battle of the Maroons, Pasindu, there would be an absolute result by the end of today. Draw is not possible, I guess, if we take on the wickets there. Is Akif, and because for the last few years we haven't been able to get a final result, and all of them has been ended by a draw. Absolutely, yes, Pasindu. Last win was under 2017 under Tarusha Veragoda for Dharmaraj College, as well as Kingswood College is a quite while for a victory. Their last win was in 1958 under Maurice Fernando. Yes, Akif. Kavichakamage cunningly trying to get Pulithu Pereira. And here we go with the last delivery for the over at the end of the 11th over. Dharmaraja College 35 runs for the loss of 2 wickets. We searched the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. And Akif, we have to say that Sri Lankans are running today with the New Zealanders over there. Yes, Pasindu, a vast number of memories in Sri Lanka versus New Zealand ODI series. You know, Lasith Malinga got 4 in 4 in this stadium, the Pallekele International Stadium. Dasun Shanaka finished a 57 run to finish that match between Australia and Sri Lanka. Some vast number of memories here at Pallekele International Stadium. Pasindu. Indeed, Akif, a very historic stadium for the Sri Lankans. Another wonderful shot by Isuru Pannala. There goes his first boundary for today's session, and that marks the boundary. Over the boundary, 4 runs for Isuru Pannala, and that's make the total for the Rajans 39 runs for the loss of 2 wickets. Yes, Pasindu, I just wanted to ask you,
I just wanted to ask you, who is your favorite international cricketer of all time? Yeah, when it comes to the Sri Lankan team, my favorite player is Angelo Matthews. Yes. And one of the oldest and one of the greatest personalities that I have ever seen. And really happy to say that I've met him. And if you ask the same question with me, I'll go with Kumar Sangakkara in the Sri Lankan team, an absolute legend for Sri Lanka. 12,400 test runs is something else for Sri Lanka. And if you take the world cricket, I'll definitely go with Mahendra Singh Dhoni. That man, what a man behind the wickets. The mastermind captain of all time. Perfect. He has managed to take 3 trophies for India that any captain could not do for them. Perfect decision, Akif. And moving on to these Battle of the Maroons, this is what we all need, and this is what we are playing for, to make such stars, such cricket stars for the international stage by these levels. And these young gentlemen are running to that level very, very perfectly, and see their performances today. Number of great performances, and talking about yesterday, Amesh Rupasinghe with a half century, and the one and only half century for yesterday's event, yesterday's sessions. And Pulinda Pereira looks like quite stable in the pitch. Talking about Pulinda Pereira, an absolute batsman, a left-hander, beautiful shots by him. The hook, the cover drive, everything goes well. Pulinda Pereira plays the delivery late in order to cut that spin off. The pitch seems quite spinning at the start of the day too. Some dangerous turn could be also been seen yesterday too. Yes, of course, Keith. And today at the beginning of the day, the pitch report stated that the pitch was quite dry and quite important for the spinners. And also we have to say that today the Rajans are quite careful with that. Yes, and now the last delivery by Amesh Rupasinghe coming up for the 12th over. Gets a quick single of that delivery. At the end of the 12 overs, Dharmaraja College 40 for 2. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න POTV එක අලුතින්ම එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels 4ෙම films වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ POTV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා cinemaji anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් cinemaji channels 4 අපිට ගොඩාක් වටින්නේ.
ඉතින් POTV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම මූවිස් දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජි channel subscribe කරන්න. යනුව මෙලෙස දිස්වන්නේ ධර්මරාජ විද්‍යාලයේ පිතිකරුවන්ගේ ආකාරයේ පුලින්දු පෙරේරා මේ වන විට ලකුණු 18ක් කණ්ඩායමෙන් රැස් කර තිබෙනවා. ඔහු සමග පිටිය රැඳී සිටින ඉසුරු පන්නල ලකුණු 5යි. ඒ වගේම අපි දුටුවා කවිඳු මනහරගේ සහ රෝෂ් මහගෙදරගේ දායකත්වය ලකුණු 9ක් සහ ලකුණු 4ක් වශයෙන්. එනු ධර්මරාජ විද්‍යාලය ලකුණු 41යි කඩු 2ක් දෙවි. ඔබට දිස්වන්නේ විකට් කඩුළු දෙවියමේ ආකාරය. එලෙස දෙවියන්නේ පළමු කඩුල්ල මේ දෙවන කඩුල්ල. දෙවන කඩුල්ල දබා ගන්නට සමත් වන්නේ කවිද ගමගේ කිංස්වුඩ් විද්‍යාලයේ ලාබාල ක්‍රීඩකෙක්. ඒ වගේම 115 වන කන්දුරට රසලෝහිත සංග්‍රාමයේ දක්ෂතම ක්‍රීඩකයා වුණු කවිද ගමගේ. ඔබට දිස්වන්නේ කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු වැවීම කවිද ගමගේ මේ වන විට කඩුල්ලක් දබාගෙන තිබෙනවා. ඒ වගේම අබ්දුල් හකම් වේග පන්දු වැවීමෙන් කඩුල්ලක් දබා ගන්නට සමත් වෙලා තියෙනවා. යනු ධර්මරාජ විද්‍යාලය ලකුණු 41යි කඩු 2ක් දෙවි. ආරම්භ කරන්න සූදානම් 13 වන පන්දු වාරයේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මේ වන ධර්මරාජ විද්‍යාලය ලකුණු 23ක් ඉදිරියෙන් සිටින කිංස්වුඩ් පළමුව වෙන වඩා පුලිදු පෙරේරා සමගින් ඉසුරු පන්නල පන්දුර පහර දෙමින් සිටිනවා. අත් වශයෙන්ම පුලිදු පෙරේරා අද දිනේදී ඊටපත්ම ආක්‍රමණශීලී පිටිකරණයක ලිලනාකාරක පිදුටුවා. 4 පහරවල් ත්‍රිත්වයක් ඔහු රැස් කරන්න සමත් වුණා තරඟාවලිය තුල. ධර්මරාජ දෙවෙනි ඉනිමට ශක්තිමත් ආරම්භයක් ලබා දෙමින් පුලිදු පෙරේරා මෙසේ ලකුණු රැස් කරමින් තාමත් කඩුල්ලේ රැඳී සිටිනවා. ආරක්ෂාකාරී පහරක් අනුගමනය කරනවා කවිජි ගමගේගේ පන්දුවට. අත වශයෙන්ම කවිජි ගමගේ ගැන කතා කරොත් ඔහු මේ වෙන විට 3 වන වසරේ ක්‍රීඩකයෙක්. 115 වන සූලත මහා සංග්‍රාමයේ දක්ෂතම ක්‍රීඩකයා වුණු කවිජි ගමගේ අද පන්දුවෙන් සහාය දක්වනවා. අපේ පෙනෙනවා ඊයේ දිනේ සාපේක්ෂව අද දිනේ දල ලකුණු ලබා ගැනීමේ වේගය මේ වෙනට වැඩි වී තිබෙනවා. ඊයේ දිනට වඩා සාපේක්ෂව වර්ධනයක් පෙන්වන්න කරන අද දිනය තුල සමහර විට අද දිනේ තරගයේ අවසාන දිනේ තීරණයක් ලබා ගැනීමට අද දවස් පමණයි තිබෙන්නේ. තවශේම පුලිදු පෙරේරා පහරකට යාමට සූදානම් මුවත් අසාර්ථකයි. ලකුණක් ලබා ගැනීම අවස්ථාවක් නැහැ. අත වශයෙන්ම දල ලකුණු රැස් කිරීමේ වේගය ගැන කතා කරොත් මේ වෙද්දී 3.28ක වේගයක් පෙන්වුම් කරන ධර්මරාජ විද්‍යාලය අද දිනේ ආරම්භයත් සමගම පුලිදු පෙරේරා ඉක්මන් ලකුණු රැස් කිරීමක ලියලුණා. විශේෂයෙන් පුලිදු පෙරේරා ගැන සඳහන් කළොත් ඔහු පසුගිය තරග වාරය තුළ ලකුණු 16 සීමාව පසු කිරීම සමත් වන ලකුණු 1111ක් ඔහු මේ තරග වාරය තුළ ලබා ගන්නවා. ඒ වගේම ඊයේ ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේදී සාර්ථක නොවුණත් ඔහු දැන් දෙවෙනි ඉනිමේදී Tamanගේ දස්කම් විදහා දක්වන ආකාරයක් අපට පෙනී යනවා. පන්දුර පහර දෙන්නේ ඉසුරු පන්නල මේ වෙන විට ලකුණු 5ක් රැස් කර තිබෙනවා පන්දු 7කදී. ඉසුරු පන්නල කණ්ඩායමේ කළු රකින්න ක්‍රීඩකයා පළමු ඉනිමේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් වැඩිම ලකුණු රැස් කරා ලකුණු 25ක් ඔහු පළමු ඉනිමේදී ධර්මරාජ වෙනුවෙන් රැස් කරා. වශයෙන්ම ධර්මරාජ විද්‍යාලයේ පන්දුර පහර දෙන්නන් පිටිකරුවන් ඉතාමත්ම කවිජි ගමගේ පන්දු යැවීම හමුවේ මදක් අභියෝගයට ලක් වෙදී ආකාරයක් පෙනියනවා. කවිජි ගමගේ මේ වෙද්දී කඩුල්ලක් දමාගෙන සිටිනවා. තාමත් ලකුණු 6ක් පමණයි ඔහු ධර්මරාජ විද්‍යාලයට ලබා දී තිබෙන්නේ. ආරක්ෂාකාරී පියවරක් නැවතත් ඒ අනුව නිමාව දක්ින තරගයේ ධර්මරාජ මේ 13 වන පන්දු වාරය මූල ලකුණු සංඛ්‍යාව 42යි කළු 2යි. මේ වෙනද ලකුණු 24ක් කිංස්වුඩ් පළමුවෙනි මැච් වඩා ධර්මරාජ ඉදිරියේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් 14 වන පන්දු වාරය කණ්ඩායම් නායක අමේෂ් රූපසිංහ විසින් ලබා ගන්නවා.
Ladies and gentlemen, this is Amesh Rupasinghe replacing Kavija Gangve. අමේෂ් රූපසිංහගේ දක්ෂතාව ගැන කතා කරොත් ඔහු කෑගලු මහාවිද්‍යාලයට එරෙහිව කඩලු 6ක් දබා ගන්න සමත් වුණා ලකුණු 64ක. ඒ පන්දු ආරක්ෂාකාරී පහරක්. අත වශයෙන්ම අමේෂ් රූපසිංහ නායකත්වයේ වගකීම අකුරට මිටු කරමින් මේ වෙද්දී කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කරමින් සිටිනවා. අවස්ථාව පන්දුව හරවා එල්ල කරනවා. ඊයේ දිනේදී අපි දුටුවා අමේෂ් රූපසිංහ පිත්තෙන් මෙන්ම පන්දුවෙන්ද කිංස්වුඩ් ඉනිමට දායකත්වය ලබා දෙන ආකාරය. මේ වෙද්දී පන්දුර පහර දෙන ඉසුරු පන්නල ධර්මරාජ විද්‍යාලයේ කඩුරු රකින්න සහ පිත්තෙන් පහර දෙන ක්‍රීඩකයා. මොලකන සංඝ 43යි දැන් කළු දෙකකට ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිම. පුරුදු පෙරේරා නොදවි ලකුණු 20ක් සහ ඉසුරු පන්නල නොදවි ලකුණු 5ක්. මේ වෙද්දී ධර්මරාජ විද්‍යාලයේ කිංස්වුඩ් විද්‍යාලයේ පළමු ඉනිමට ලකුණු 25ක් ඉදිරිය. අවසාන කළු ලෙස අරෝෂ මහගෙදර ලකුණු 4කට දෙවි යනවා පන්දු 11ක් තුල. ඔස්වි පහර කෙල කරන පන්දුව හරවා යනවා නමුත් පන්දු රකින්නෙක් සිටිනවා කිසිදු ලකුණක් ලබාගෙන මේ අවස්ථාවේදී අවස්ථාවක් නැහැ ක්‍රීඩකයන්ට. මේ විට දල ලකුණු රැස් කිරීමේ වේගය 3.19ක් ලෙසයි සටහන් වන්නේ ලකුණු పూర్වේ. නැවතත් ආරක්ෂාකාරී පහරක්. ධර්මරාජ දෙවනි නිමයි මෙසේ දිගහැරෙන්නේ ඉසුරු පන්නල. නැවතත් සුයි පහරකට අවස්ථාවක්. එම පහර කෙලින්ම මේ අවස්ථාවේදී 4 සීමාව පසු කරන තවත් ලකුණු 4ක් ධර්මරාජ විද්‍යාලය පෙරට ඉසුරු පන්නලගේ පිටෙන් යන ඉසුරු පන්නලගේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 9 දක්වා හෙළ ධර්මරාජ විද්‍යාලයේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 47යි කළු 2යි පන්දුවර 13යි පන්දු 5ක අවසානයේ. ඔබට දිස්වන්නේ පුනරූපණය පහරක් එල කරනවා. ෆයිනල් එක කලාපේ නැදී යන්නේ 4 සීමාවට අවස්ථා ගැනීමට අවස්ථාවක් නැහැ. යනුව ලකුණු සංඛ්‍යාව ඉහළනවා ධර්මරාජ විද්‍යාලයේ. අනර්ග පහරක් ඉසුරු පන්නලගෙන. සමස්ත ලකුණු සංඛ්‍යාව ඉහළනවා ලකුණු 47යි කඩලු 2ක් දෙවි ධර්මරාජ විද්‍යාලය. මේ ලකුණු 29ක් කිංස්වුඩ් ඉනිමට වඩා ඉදිරියෙන් සිටින ධර්මරාජ ප්‍රබල ඉල්ලීමක් ලබා දෙනවා විනිසුරු. ඒ අනුව දෙවියන්නේ ධර්මරාජ විද්‍යාලයේ තෙවන කඩුල්ල දබා ගන්නට සමත් වන්නේ අමේෂ් රූපසිංහ කණ්ඩායම් නායකයා. ඒ අනුව ඉසුරු පන්නල දෙවි යනවා ලකුණු 9කට. එම කඩුල්ල ගැන සඳහන් කළොත් ධර්මරාජ වෙනුවෙන් තමත් අත්‍යවශ්‍යම කඩුල්ලක් ඉසුරු පන්නල කවුරු ලකින ක්‍රීඩකයා. පෙර ඉනිමේ වැඩිම ලකුණු ලැබ ලකුණු 25ක් ලබා ගන්නවා ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේ මේ අවස්ථාවේදී ලකුණු 9කට ඔහු දෙවියන්නේ පන්දු 12ක් තුල. අත වශයෙන්ම අමේෂ් රූපසිංහ තමන්ගේ වගකීම අකුරට මිටු කරමින් ධර්මරාජ විද්‍යාලයේ අනර්ග ක්‍රීඩකෙක් හරවා යනට සූදානම් වන්නේ. ඒ අනුව දෙවියන්නේ ඉසුරු පන්නල ලකුණු 9කට. ඒ සමගින් 14 වන පන්දුවාරය අවසන් වෙන ලකුණු සංඛ්‍යාව 47යි කළු 3යි. ඔබට දිස්වන්නේ පුනරූපණය කඩුල්ල මුවා කිරීමේ වරදරයි ඔහු අසුවන්නේ. ඉසුරු පන්නල ලකුණු 9කට දෙවි යනවා ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයා පන්දු 13කදී. ඒ අනුව දෙවිගේ පිටිකරුව වන විට ධර්මරාජ වෙනුවෙන් ඔනාජිත සිල්වා ක්‍රීඩා කිරීමේදී ක්‍රීඩා විජය පැමිණෙනවා.
ඔහු ගැන විශේෂයෙන්ම සඳහන් කළොත් පසුගිය තරග වාරය තුළ ලකුණු 512ක් ලබාගෙන මෙතන සමත්ව තිබෙනවා. කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් 15 වන පන්දු වාරය යොමු කරන්නේ කාබිජ ගමගේ. පහරක් එල්ල කරනවා පුරුදු පෙරේරාය. ඔව් දර්ශනීය හතරේ පහරක් ඒ අවස්ථාවේදී පන්දුව ඉහළින් මැදී ගොස් හතරේ සීමාව සමන් ලකුණු 6ක් ඒ අවස්ථාවේදී හතරේ පහරක් නව පන්දුව ඉහළින් මැදී යනවා 6 සීමාව කරා. එනවා තවත් ලකුණු 6ක් අද දිනේ වාර්තා වූ ප්‍රථම 6 පහර පුරුදු පෙරේරාගේ පිටෙන් පුරුදු පෙරේරාගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 26ක් දක්වා ඉහළ නංවා ගන්නවා. ප්‍රතිසෝනේ පුනරූපණය පහරක් එල්ල කරන්නේ ලෝගෝන් කලාපයටයි. ඇදී යනවා පන්දුව නවතා ගැනීමට කිසිදු ක්‍රීඩකෙක් නැහැ. එනුව හතරේ සීමාවට ඉහළින් ලකුණු 6ක් ධර්මරාජ විද්‍යාලයට පුලින්තු පෙරේරාගේ පිටෙන්. දැන් ලකුණු සංඛ්‍යාව 53යි කල්ලු 3කට පන්දුවර 14යි එක් පන්දුවක් අවසානයේ. පුලින්තු පෙරේරාගේ ක්‍රීඩා විලාසය ගැන කතා කරොත් පිට හතරේ පාරවල සහ හය පාරවල එල්ල කරන ක්‍රීඩකයා. ධර්මරාජ විද්‍යාලයට අත්‍යවශ්‍යම ක්‍රීඩකෙක්. තරග වාරය තුළ වැඩිම ලකුණු රැස් කළ ක්‍රීඩකයා ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් තවත් හරවා පහරක් එල්ල කරනවා. නමුත් පන්දුව රැක ගන්නවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ අවස්ථාවේදී. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු පූර්ව සටහන් වන්නේ ලකුණු 53යි කඩ 3ක් දැවි. මේ වෙනකොට ධර්මරාජ විද්‍යාලය කිංස්වුඩ් විද්‍යාලයේ පළමුවෙනිමට ලකුණු 35ක් ඉදිරියෙන්. පුලිත් පෙරේරා යතරේ අයිමා හේ පාරක් සමග පුලිත් පෙරේරාගේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 27යි. තවත් එක් ලකුණක් කරා පිටකරුවන් දෙදෙනා ප්‍රතිමාරු කරගෙන මේ ලකුණු සංඛ්‍යාව 54 දක්වා ඉහළ නංවා ගැනීම සමත් වෙනවා. මේ ලකුණ පුරුදු පෙරේරාට යනවා පුලින්දු පෙරේරාගේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 27යි පන්දු 39කදී. ඔනාජිත් සිල්වා තමන්ගේ ප්‍රථම පන්දුව පිළිගැනීම සූදානම්යි. අපිට කවිජ ගමගේ ක්‍රීඩකයන්ගේ ආකෘති වෙනස් කරන ආකාරයක් පෙනී යනවා. අපි බලමු කවිජ ගමගේගේ සැලසුම ක්‍රියාත්මක වේවිද කියලා. පහරකටයි සූදානම් වුණේ නමුත් අවස්ථාවක් නැහැ සාර්ථක නැහැ. කවිජ ගමගේ නවතා ගන්නවා පන්දුව. මේ විදිහට ධර්මරාජ විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය 3.68ක් ලෙස සටහන් වන්නේ ලකුණු පූර්වයේ. පන්දුව හරවා එල්ල කරමින් එක් ලකුණක් සදා ප්‍රතිමාරු කරන යන ඔනාජිත් සිල්වා තම දෙවනින් මේ ප්‍රථම ලකුණ ලබාගෙන මේ ජයග්‍රහණය සමත් වෙනවා. මේ පන්දු වාරය ගැන කතා කරොත් පළමු පන්දුවේ ලකුණු 6යි. ඒ වගේම තවත් ලකුණු දිත්වයක් ධර්මරාජ විද්‍යාලය ලබා ගන්න හැකියලා තියෙනවා. පහරක් එල්ල කරනවා. වේගයෙන් පහරක් එල්ල කරනවා නමුත් රැක ගන්නවා හතර සීමාව ආසන්නයේදී. එයන්ව එක් ලකුණක් කරා ප්‍රතිමාරු කර ගන්නවා. පන්දු වාර 15ක් අවසානයේදී ධර්මරාජ විද්‍යාලය ලකුණු 55යි කඩලු 3ක් දැවි. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? තාමත් කඩුලේ රැඳී සිටිනේ පුලින්දු පෙරේරා සමගින් ඔනාජිත් සිල්වා. සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 56යි කඩලු 3යි. පුරුදු පෙරේරා ලකුණු 28ක් සහ ඔනාජිත් සිල්වා එක් ලකුණක් ලබාගෙන තිබෙනවා මේ වනට. නැවතත් 15 වන පන්දු වාරය 16 වන පන්දු වාරය සඳහා අමේෂ් රූපසිංහ පන්දු අතේ තිබ. අවස්ථාවක් පහර උත්සාහ කරා නමුත් සාර්ථක වන්නේ නැහැ අවස්ථාවේදී පුරුදු පෙරේරා. මේ විදිහ අමේෂ් රූපසිංහ එක කඩුල්ලක් දබා ගන්න සමත් වෙලා තියෙනවා. ධර්මරාජ දෙවෙනි නිමේදී තත් පහරක් එල්ල කරනවා නමුත් ක්‍රීඩකයා විසින් නවතා ගන්නවා. මේ අවස්ථාවේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් හිමිවන්නේ නැහැ පිටිකරුවන්ට. ලකුණු 38ක් ඉදිරියේ කිංස්වුඩ් ඉනිමට වඩා පන්දුවර 15යි පන්දු දෙකක් අවසානයේ
ප්‍රබල ඉල්ලීමක්. ඒ අවස්ථාවේදී වේගවත් පහරක් කෙල කරන පුරුදු පෙරේරා උත්සාහ කරනවා. නමුත් සාර්ථක වන්නේ නැහැ. ප්‍රබල ඉල්ලීමක් කිංස්වුඩ් විද්‍යාලයේ ක්‍රීඩකයන්ගෙන්. නමුත් විනිසුරුවරයා අවස්ථාවේදී නිෂ්ප්‍රභ කරන මේ ඉල්ලීම ඔබට දිස්වන්නේ පුනරූපණයේ පුරුදු පෙරේරා පහරකටයි සූදානම් වන්නේ. නමුත් අසාර්ථකයි. හැකියාවක් ලැබෙන්නේ නැහැ ලකුණු රැස් කරන්නට. කිංස්වුඩ් විද්‍යාලයට ලොකු අවස්ථාවක් එලෙස ගිලිහි යනවා. තාමත් කඩුල්ල නිසිටින්නේ පුරුදු පෙරේරා ලකුණු 28යි පන්දු 43කදී. මේ පන්දුවර තුළ තවමත් එක් ලකුණක්වත් ලබාගෙන මේ ධර්මරාජ ක්‍රීඩකයන් සමත් වෙ නැහැ. ඒ අවස්ථාවේදී වේගයෙන් පහරක් කෙල කරනවා. පන්දුව කෙලිම 4 සීමාව කරා යනවා. තවත් ලකුණු 4ක් ධර්මරාජ පිළිද පුරුදු පෙරේරා තමන්ගේ වගකීම අකුරට මිෂ්ඨ කරන ආකාරය තමයි පෙනියන්නේ. පුරුදු පෙරේරාගේ මූලික සංඛ්‍යාව 32ක් දක්වා ළඟන පන්දු 44ක් තුළ ධර්මරාජ විද්‍යාලයට අත්‍යවශ්‍ය ක්‍රීඩකයෙක්. තමත් අනර්ග පහරක්. කට් පහරක් කෙල කරන්නේ ඇදියන්නේ පන්දුව 4 සීමාවටයි. එනුව ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේදී අසාර්ථක වුණු පුරුදු පෙරේරා දැන් දෙවෙනි ඉනිමේදී තමන්ගේ දස්කම් විදහා දක්වන ආකාරය ප්‍රතිස්වන්නේ. ඒ සමග මූල ලකුණු සංඛ්‍යා ලකුණු 60ක් දක්වා ඉහළ ලං වෙනවා ධර්මරාජ විද්‍යාලයේ ඉනිමේ කඩලු 3කට. අමේ ශ්‍රූපසිංහ පන්දුව ඇතුළත තිබ. නැවතත් පහරක් කෙල කරන්න සූදානම් වෙනවා. නමුත් දැවි යනවා. අමේ ශ්‍රූපසිංහගේ දක්ෂ පන්දුවේම හමුවේ පුලින්දු පෙරේරා දබා ගන්න සමත් වුණා. අමේ ශ්‍රූපසිංහ නායකත්වයේ වගකීම අකුරට මිටු කරමින් දබා ගන්නේ අත්‍යවශ්‍යම කඩුල්ලක්. පුලින්දු පෙරේරා එසේ දැවි යනවා. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 60යි කඩුළු 4ක් දැවි. ධර්මරාජ විද්‍යාලයේ අත්‍යවශ්‍යම කඩුල්ලක් ඒ ආකාරයෙන් බෙදුවා තියෙන්නේ. පසුගිය තරග වාරයේ තුළ ලකුණු 1111ක් ලබාගෙන මේ ලකුණු 16 සීමාව පසු කිරීමට ඔහු සමත් වුණා. නමුත් අවාසනාවන්ත ලෙස 116 වන කඳුළු සුලෝහිත සංග්‍රාමයේ දෙහොත ලකුණු ලබාගෙන දෙවනි නිමේදී රැස් කර ගැනීමට හැකි වූයේ ලකුණු 32ක් පමණයි. පුලින්දු පෙරේරා ලකුණු 32ක් අත් වශයෙන්ම ධර්මරාජ විද්‍යාලයට හොඳ ඉනිමක් ක්‍රීඩා කළ ක්‍රීඩකෙක් දැවි යනවා යනුව අමේෂ් රූපසිංහගේ දක්ෂ පන්දුවේම හමුවේ. ඔහුගේම ලකුණු 32 දුන 4 පහරවල් 5ක් සහ 6 පහරක් එල්ල වෙනවා. ඊටමත් හොඳ ඉනිමක්. කේන්ති ගන්න අවශ්‍ය නැති දෙයකට ඔයාලට කේන්ති යනවා නම් කාටවත් උසස් පෙළ වාණි ජංශයෙන් දිවයිනේ තුන්වෙනියා දුම්රියට නගින්නට පෙර මහාචාර්යවරයා පුරුද්දක් විදිහට ඔයා එතනින් ඉස්සරහට ගියේ නැති වුණොත් තව අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ෆොටෝග්‍රැෆි කරන කට්ටියට හොඳ ටිප්ස් ටිකක් දෙන්න. කොහොමද ෆොටෝග්‍රැෆි? ඉතින් ඔබ දැනගෙන හිටියේ නැත්නම් මේ කාරණාව අනිවාර්යෙන් ඔබට වැදගත් වෙවි. අනුව දැවි ගියේ පුලින්දු පෙරේරාගේ කඩුල්ල ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. අනුව පිජිත පැමිණියේ නිසල අබේරත්න පසුගිය තරග වාරය තුළ ලකුණු 316ක් රැස් කිරීමට ඔහු සමත් වෙනවා. පන්දුව නිදල්ලේ යමජ සමර්සනා තම ප්‍රථම පන්දුව. එලෙස නිමවන්නේ 16 වෙනි පන්දු වාරය යනවා. පන්දු වාර 16ක් අවසානයේදී ධර්මරාජ විද්‍යාලය ලකුණු 60යි කඩලු 4ක් දැවි. In comes Nisala Beratna for Dharmaraja. Yes, Januka. Amesh Rupasinghe, Kingswood captain, passed to get the wicket of Pulindu Pereira. It's a very crucial wicket for Dharmaraja College and also for Kingswood College. Now, after 16 overs, the score is 60 for 4 wickets. Yeah, speaking about the incoming batsman Nisala Beratna, he has been able to score 316 runs in the past season and was a key bowler in the first innings with some amazing deliveries in the opening overs. That was another close call. Yeah, Sonajit Silva tries a shot but misses. Here we go with the reply. Kaviju Gamage with the ball.
If you talk about Kavi Jagamage, he's a third-year player, very talented player, and he was the hero of the match in last 6 Battle of the Maroons also. Kavi Jagamage to Onajit Silva. Single taken by Onajit Silva. Dharmaraja is currently leading by 42 runs. They need to build up a good lead to give Kingswood to bat again, and if they want to win, they need to put up some good runs on the board. But the issue is their key batsmen are now not in the crease. They went into the pavilion. We can see Pulindu got out and Isuru Pannala got out. There are only few batsmen who needs to do their who didn't got out yet. So it's very crucial for the two batsmen on the crease right now to play it safe, patient, and to put up some runs on board. Yes, Januka, but if you talk about Pulindu's innings, it was a good inning today because he scored quick fire 30, and it helps Dharmaraja to get a big score on the total. But now this Disana Aberatna and Onajita Silva has to maintain a good partnership because this is the 5th wicket, and they need partnerships at this moment. They got quick wickets also, and I think if you look at the pitch, some 150 plus lead can make Dharmaraja to win in this match because it's very difficult to bat, and normally Pallekale pitches are going with pace attackers, but this pitch goes with spinners always because of this dryness and warm and other things. Yeah, the target for Dharmaraja would be around somewhere 115 or 200, so they can put up a good lead, which will make it harder for Kingswood because they got out for 132 in the first innings. So 150 or 160, somewhere around that run, that total will be a challenge for Kingswood to chase. Yes, after 17 overs, Dharmaraja collects 61 for fall of 4 wickets. Butter uturana nepa EG bin natuwa epa Karakara barbecue epa EG bin natuwa epa Pepperoni pizza epa EG bin natuwa kema epa EG bin natuwa kema epa EG bin natuwa kema epa. Amesh Rupasinghe, Kingswood skipper with the ball. He has a big responsibility because he has a responsibility because in this session Kingswood can win. They have a good chance. Onajit Silva on strike. When it comes to Onajit, he has a lot of arm power. He has a lot of shoulder and arm power, so he can go for big shots, but first he needs to set up in the field, then go for big shots, because the wickets are very much crucial at the moment for Dharmaraja. Yes, Januka, Amesh Rupasinghe, he is also 4th year player. He is keeping this time for Kingswood College. His line and length has been perfect throughout the innings. He got 3 wickets in last day also. Very crucial 3 wickets. So these two batsmen must keep their wicket for some overs and maintain a good partnership. An easy 2 runs for Dharmaraja. So we can see Kingswood is going for full attack mode. They have silly point on the field in the field setting, and then they have silly mid-off as well for Onajit. Now it's Nisala who is on the crease. Yes, Januka, but if you talk about Dharmaraja
running between the wickets. It has been very perfect throughout the innings because they need quick runs right now because they got fall of 4 wickets, and also they have to run between the wickets very quickly, and now they are doing it, getting turning singles into. The batsman padded the ball and they appealed, but it is an outside off ball, so the umpire says no. They got rid of the silly point fielder. As you can see, that was well outside of. Yes, it was outside the of impact stump. is outside of, yeah. So that's a no, clearly. I've been talking with this line and lens. Yeah. It has been perfect by Amesh Rupasinghe. He's pressurizing Dharmaraja batsman always. Tries for a big shot. That goes in the air, but finds the fielder. But they take an easy couple of runs. That was a risky shot, but it landed safely. But at this moment, Onaji should try to set up and then go for big shots. He should try to save his wicket because Yeah. they need partnerships at this moment. Yeah, like as we can see, he has only faced for 9 deliveries. So since this is a test match and a 2-day match, you can set up and then go for huge shots, as it is not a T20 or a T20I or a huge appeal. Nothing from the umpire. End of the 18 overs. Dharmaraja 16, 64 for fall of 4 wickets and lead by 46. Keel's Crest Naimeris sausages, the bite that bites back. Both Here we go with the replay of last ball. Yes, Amesh Rupasinghe is appealing heavily, but nothing from the umpire. It was a good ball. Nisala Aberatna tries to play slot sweep, but misses and it padded. It was in the line, but I guess it was above the wicket, or there must have been a glove pad or bat pad. Yes, Januka. Now Onajit Silva tries to play big shots. If we talk about Pulidu's innings also, that was the same point. He had quick fire 30 and he tries always shots, and yeah, he got out because of that wrong shots and wrong timing. Yeah. Problem was shot selection, I think. Both players are very talented and they have a huge they have good arm power, so they can go for huge shots. Yes, the problem is how they are using their talent at this moment. We have the new bowler Dinuka Sandaruwan, a third-year player for Kingswood. Yes, left arm orthodox spinner. Single taken by Nisala Aberatna. A quick single again. So a main thing, a very shining point about Dharmaraja side we saw throughout the 2 days, where they were going for quick singles throughout their innings. That is a plus point we can see in Dharmaraja side. They went for good quick singles. Yes, and those quick singles are very crucial in a test match like this because. And in this situation also it's very crucial because they got fall of 4 wickets. Plus those types of quick singles are frustrating the fielding side, so that's a tactic that they are using. Another single. Both of these batsmen are very talented all-rounders with Dharmaraja. Speaking about Nisala Aberatna, he won the best field award last year's 115th test encounter of Battle of Maroons, and also is a very good batsman as well as a very good bowler.
as we saw yesterday with some amazing opening spell. Yes, if we talk about fell wickets, Isuru Pannala for 9 runs, Pulindu Pereira for 32 and Arosha for 4 runs and Kavindu for 9 runs. And yesterday innings also Isuru Pannala was the best scorer and Isuru Pannala was the best scorer. I must mention that because he played 25 or some runs and it was very crucial for Dharmaraja. Again another quick single, and the fielders missed the opportunity for a run out. See, that is what we can see here right now. They are going for quick singles, and that is frustrating the bowlers and the fielders. Yes. So they need to really focus and take one of those run outs so that they will stop getting quick singles. Yeah, they need they must change their quick singles into wickets. Running between the wicket for Dharmaraja has been amazing. We saw amazing running. Last inning of Kingswood, we saw some runouts. We saw some runouts. So that is where we think that Kingswood need to improve when it comes to batting. They need to have good communication, good calling between the two batsmen to not let them run out. Yes. End of the 19 overs, Dharmaraja 68 for fall of 4 wickets. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle. Good food, good life. Heels Crest Naimere sausages, the bite that bites back. At the moment, Dharmaraja is leading by 50 runs. If they can get some like around 100 runs on board, 100 more runs on board, it will be a challenge for Kingswoodians. But yes, Januka, because of the pitch, 150 or something like that is very crucial as the lead, and it's very hard to chase for Kingswood College. Amesh Rupasinghe with the ball. Amesh Rupasinghe has been a very wise captain this time, a very smart and wise captain for Kingswoodians. We saw that he played some smart techniques on the Dharmaraj side, which played well. He was the backbone of the team in last innings also, and he uses his bowlers very well, and he's very intelligent player, always reading the game, and fielding also has been tight yesterday. Speaking about one of his techniques yesterday in the first overs, he brought a spinner with the new ball, which made it hard for the opening batsman, and I guess it played as a main cause for Pulindu's wicket. So that's hats off for the captain Amesh Rupasinghe of Kingswood. Yeah, I think today also they are doing the same. In a fast pitch like this, what we need to understand is that when you bring a new bowler, a spin bowler with the new ball, it makes it very hard for the batsman to adjust for the pitch. So that's what they did yesterday, and it played off well. Another single taken by Onajita Silva. Yesterday Kingswood fielding also has been tight, right? Because they stopped a lot of boundaries at the rope, and Dharmaraj also did very well in they got 2 run-outs. Nisala Beratna playing it safely, and that marks the end of the 20th over. They lead by 51 runs. Dharmaraja 69 for fall of 4 wickets. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම්
ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Unajit Silva on strike. So speaking about the weather today, it's very sunny like yesterday. Another quick single and miss field by the fielder, but that doesn't make any runs for another miss field, and that makes some runs on board for Dharmaraja. A slight misfield there by Kingswood fielder. I think Kingswood fielders are must concerned about this point because they are giving runs continuously, and those misfields they have to consider about those things. And you talked about today weather, and so it's very good at this moment. And since 2015 we didn't have a match with a result, but today we can hope a match with result. All the matches have been drawn since 2015, but today we think we can get a decision. Is it win or loss? Yeah, there's a high chance of a to decide whether who is going to win or lose rather than a draw. So it was like yesterday Dharmaraja started off and they got all out just after the lunch break in the second session. So if the same thing happens with some good lead and giving it back again to the Kingswood, there is a high chance that there will be a win. We will be able to decide whether who wins or lose rather than a draw. Yes, if you talk about another point, while we are playing 116 Battle of the Maroons in Pallekele, Sri Lanka versus New Zealand is playing in Auckland today also. Yeah, like these are the future stars that can go to that point also. Yeah, there are so many talented players in these two teams, like Pulindu Pereira and Kavija Gamage. They really can make it into the first class level and national level if they play well, if they perform well in the future years. They are very young players. They still have time in school cricket, and already they are achieving big milestones like 1000 runs. Kavija Gamage, Pulindu Pereira, both of those players. Yes, you have to notice about Kingswood captain also. Amesh Rupasinghe got 67 runs and 3 wickets in first innings. And now we can see that Nisala Aberan and Ajit Silva maintain a good partnership between them and converting singles into couples and punishing the bad balls and defending the good balls. We can see now they are conducting a good innings between them because they know that they need partnerships and they have a big responsibility to conduct the partnership. Yeah, and Ajit Silva is a very experienced player. He has 512 runs on board in his this year's season, which is pretty much amazing. There are only 2 players who has been able to exceed 500 runs, and one of them being Onajit. He has a huge job to do here. So as an experienced player and as a batsman who has scored a lot of runs, so it's up to him to decide whether he's going to prove that point and show his skills. At the moment, he's doing a pretty good job for Dharmaraja. End of the 21 overs, his score is 73 for fall of 4 wickets, and Dharmaraja leading by 55 runs.
so we can hear some Papare bands playing over the audience. Dinuka? Yes, Januka. Crowd is delighting at this moment because they are firing very well and then they are entertaining also. This time these two teams give a good match to their spectators. Nisal Abhiratna and Onajit Silva building up a good partnership at the moment with a run rate of 3.4, which is okay. The run rate, because since it is a two-day match, it's a normal run rate and it's the most appropriate run rate in a test match. So this pitch is a favorable pitch for the batsman. If you only set up like set in the pitch. So that is what these two batsmen are doing right now. You can't get runs like just as you come into the pitch. You need to set up, you need to face some deliveries around 25 to 30 balls. Then you can go for big shots, because then you will be used to the ball and you can see the ball well. So that is what we can see the two batsmen are doing, which the previous batsmen weren't able to do. So if they set up well in this pitch, since it is a very flat surface, there will be equal bounce. So it is a very favorable. It will be a very favorable pitch for the batsman. Yes, Januka. If I summarize the points you talk about, thing is you have to hang on the wicket and after hanging out and you don't throw your wicket and then go for big shots and then do something for your score. After 22 overs, Dharmaraja 73 for 4 wickets. They lead by 55 runs and it's a maiden by the captain Amesh Rupasinghe. මෙවන විට ක්‍රියාත්මක වන්නේ කිංසුට් ධර්මරාජ කණ්ඩායම 23 වන පන්දුවාරයයි. මෙවන විට ධර්මරාජ කණ්ඩායම ලකුණු 55ක් ඉදිරියේ සිටිනවා. කිංසුට් පළවෙනිවට වඩා ලකුණු 55ක් ඉදිරියේ සිටිනවා. ඇත්තටම කතා කරන විට අවසාන පන්දුවාරයට කිසිම ලකුණක් ලබා ගැනීමට හැකිවන්නේ නැහැ ධර්මරාජ කණ්ඩායම. इसे क्रियात्मक वन्य किंसुट कंडायमे लाभार्थम पंदुवर्ण केन पीलियन की अति विशिष्ट पंदुवारे उसी नेतोसिम कथा करना ये दिने लाभा गन्ना तम किंसुट कंडायमे खडुलु हतरक තාරක්ෂකාරී පිටියරගෙන ඔනාජි ද සිල්වා විශේෂ සඳහන් කළ යුතුයි පුලිදු පෙරේරාගේ තැබීමෙන් අනතුරුව ධර්මරාජ විද්‍යාලයේ ලකුණු රැස් කිරීම තරමක් මන්දගාමී වී තිබෙනවා. නමුත් දෙදින තරගයකට අනුගත වෙමින් ඊටමත් ආරක්ෂාකාරී ක්‍රියාමාර්ග අනුගමනය කරමින් ධර්මරාජ පිටිකරුවන් පන්දුවට පහර දෙන ආකාරය මැනවින් දිස්වෙනවා. ඒ වගේම පන්දුව ඇදියන 4 සීමාව දෙස පන්දු 4 සීමාව දෙස ඇදියාමට වැලැක්වීම සඳහා ෆයිනල් එකේ පන්දු රකින්න නියුණු කුසින් පන්දු රැකගන්න ලබනවා. අතෝසෙම කියන්න ඕනේ ධනුරාජ ප්‍රතිකරුවන් හට කිංසුට් කණ්ඩායමේ පන්දු යවන යම්කිසි පීඩනයක් ඇති කරන බවක් තමයි පෙනී යන්නේ. මේ වන විට ධනුරාජ කණ්ඩායම හැමින් තම ලකුණු පූර්ව වැඩි කරගන්නවා.
නැවතත් හිතාගෙන පන්දුවක්. කිංසුඩ් විද්‍යාලීය නායකයා තම දඟ පන්දු යවන්නන් බහුල වශයෙන් යොදාගෙනමින් ධර්මරාජ විද්‍යාලීය ප්‍රතිකරුවන්ට ප්‍රහාරයක් එල්ල කිරීමට සැරසෙන බවක් පේන්නේ. ඔහුගේ වේග පන්දු යවන්නන් සෑහෙන වෙලාවකින් පිටියේ යොදාගත්තේ නැති ආකාරයක් දිස්සෙනවා. ඒ වගේම තමයි එම දඟ පන්දු යවන කිංසුඩ් කණ්ඩායමේ පන්දු යවන්නන් හට ධර්මරාජ කණ්ඩායමේ පිටිකරුවන්ට ආරක්ෂාකාරීව ක්‍රමානුකූලව තම වේශ හා කාර්ය යොදමින් ආරක්ෂාකාරීව පිටිකරණය දෙනවා. නැවත සුයි පාරක් යොමු කරනවා උනාජි සිල්වා විසින්. නමුත් එය රැකගන්න ලබනවා. මෙසේ නිමා වුණේ 23 වන පන්දු වාරයයි. 23 වන පන්දු වාරයේ ධර්මරාජ කණ්ඩායම කඩලු 4ක් දැවි ලකුණු 76. විශේෂයෙන් සඳහන් කළ යුතුයි. විශේෂයෙන් සඳහන් කළ යුතුයි කිංසුඩ් කණ්ඩායමේ නායකයා ඇත්තටම කියන්න ඕනේ ඊයේ දිනේ වන විට කිංසුඩ් කණ්ඩායම වෙනුවෙන් කෙනෙල පිහිලියංග කඩලු 3කුත් අබ්දුල් හකාම් වෙනුවෙන් කඩලු 3කුත් අමේෂ් රූපසිංහ තම කිංසුඩ් කණ්ඩායමේ නායකයා විසින් කඩලු 3කුත් යවනවා. මෙන්න අපට දිනසන කඩලු 4. අද උදෑසන කිංසුඩ් කණ්ඩායම විසින් දවාගත් කඩලු 4 ධර්මරාජ විද්‍යාලයේ පුනරූපණ නැවත වරක් දිස්වනවා. ඊටමත් හොඳ පන්දු යැවීමක් කිංසුඩ් කණ්ඩායම විසින්. අති විශිෂ්ට පන්දුවක් අවස්ථාවේදී විශේෂයෙන් සඳහන් කළ යුතුයි පුලින්දු පෙරේරාගේ දැවියාම පළමු ඉනිමේදීද ඔහු මෙවැනිම ආකාරයේ පහරක් එල්ල කිරීමට ගොස් කඩුල්ල ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් කවිඳු මනහාර ලකුණු 9කුත් අරෝෂ මහගේ ලකුණු 4කුත් පුලින්දු පෙරේරා විසින් අති විශිෂ්ට පිටිකරණයක් දෙමින් ලකුණු 32ක් පන්දුව 45ක් තුල ඒ වගේම ඉසුරු පන්නල ලකුණු 9කුත් මේ වන විට කඩුල්ලේ රැඳී සිටින ඕනාන්ජි සිල්වා විසින් කඩලු 14කුත් ලබා ගන්නවා. ඒ වගේම ඔහු සමග තවත් ඉන්න අනිසලා බේරත්න ඒ වගේම අනික් පිළිෙන් කිංසුඩ් කණ්ඩායම වෙනුවෙන් කෙනෙල පිහිලියංග ලකුණු 10ක් ලබා දී කිසිදු කඩුලක් ලබා ගන්නේ නැහැ. අබ්දුල් හාන් විසින් එක කඩුලකුත් කවිච කමගේ විසින් තවත් කඩුලකුත් අමේෂ් රූපසිංහ කණ්ඩායම නායකයා විසින් කඩුලු 2ක් බින්දමන ලකුණු 20ක් තුල දිනුක සඳුරන් විසින් කිසිදු කඩුලක් දැවීමට සමත් වෙන්නේ නැහැ. ඔහු විසින් ලකුණු 8ක් ලබා දී තිබෙනවා. අතසෙම කියන්න ඕනේ අද දිනේ තරඟයට යම්තාක් දුරට දේශගුණයෙන් හා කාලගුණයෙන් බාධාක් වෙන්නේ නැහැ. මේ ආවන දිස්සන්නේ ධර්මරාජ කණ්ඩායමේ තම ඉනිම ගොඩනගාගත් ආකාරයයි කවිඳු මනහාර හාරෝෂ මහගෙදර විසින් ලකුණු 12කුත් ඕනාජි සිල්වා සහ මේ වන විට කඩුල්ල ඇදගෙන පිටිකරණ විසින් ලකුණු 10කුත් ලබාගෙන සිටිනවා. නැවතත් පන්දු යෑමට සූදානම් කිංසුඩ් කණ්ඩායම විසින්. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පන්දුවට පහර දෙන්නේ ඕනාජිත් සිල්වා ලකුණු 14ක් රැස් කරගෙන තිබෙනවා පන්දු 28ක් හමුවේ. ඕනාජිත් සිල්වා විසින් ආති විශේෂාගණ පිටිකරණයේ දෙන ලකුණු තමත් ආරක්ෂාකාරී පිටිකරණයක දෙනවා. මේ ටෙස්ට් තරඟයක් වන හින්දා දෝ යන මන්දාර නිසා වෙනි ලකුණු 14ක් ලබා ගන්නවා කඩුල්ලේ රැඳී සිටින පන්දු 28ක් තුලදී.
ඒ වගේම අනික් පැත්තේ නිසලා අබේරත්න පන්දු 17ක් තුලදී කඩළු 3ක් පන්දු 17ක් තුල ලකුණු 3ක් ලබා ගන්නවා. මේ ක්‍රියාත්මක වන්නේ 24 වන පන්දුවාරයේ 24 වෙනි පන්දුවාරයේ යැවීම සඳහා තම වගකීම් බාර ගන්නවා කණ්ඩායම් නායක අමේෂ් රූපසිංහ විසින්. පළවෙනි පන්දුවට වැරෙන් පාරක් කෙල කරනවා එක් ලකුණක් සඳහා පැති මාරු කරනවා ඉක්මන ලකුණක් පන්දුව රකින්නට පන්දුව රැකීම සමත් වෙන්නේ නැහැ. නමුත් එය ඒ අවසරයෙන් පිටිකරුවන් දෙවන ලකුණ සඳහා පැති මාරු කර ගන්නවා. අති විශිෂ්ට කඩළු අතර දිව්‍යාම 24 වන පන්දුව යොමු කරන අමේෂ් රූපසිංහ විසින් කඩළු දෙකක් ලබා ගන්නවා ලකුණු 22ක් තුලදී. මේ ක්‍රියාත්මක කරනෝගේ 7 වන 8 වන පන්දුවාරයයි අති විශිෂ්ට පන්දුවක් ඔනාන්ජිත් සිල්වා විසින් යම් තාක් දුරට බාධාවකට පැමිණෙනවා මේ පන්දුව තුලදී. විශේෂයෙන් සඳහන් කළ යුතුයි තරගාවලියේ දින දෙක පුරාවටම කණ්ඩායම් දෙකේම ක්‍රීඩා පන්දු රැකීමේ තත්ත්වයන් ඉතාමත් ඉහළ තත්ත්වයක තිබුණා. යම් කිසි අඩුපාඩුකම් තිබුණත් ඔවුන්ගේ ක්‍රීඩා වේදී පන්දු රැකීම ඉතාමත් ඉහළ තත්ත්වයක තිබුණු බව දිස් වෙනවා. නැවතත් වැරෙන් පාරක් එල්ල කරනවා. නමුත් ඒ ලකුණු ලබා ගැනීමක් සිදු වෙන්නේ නැහැ. මේ වන විට ඔනාන්ජිත් සිල්වා සහ කඩුල්ල රැඳෙන නිසලා අබේරත්න විසින් ලකුණු 14ක 18ක අගනා සමතාවයක් රැඳී සිටින මේ අවස්ථාවේදී අපිට පෙනී යන්නේ අමේෂ් රූපසිංහ විසින් යම් තාක් දුරට ධර්මරාජ කණ්ඩායමට පීඩනයක් ඇති කරනවා ගුඩ් ලෙන්ති බෝල් පන්දු යවමින්. නමුත් ධර්මරාජ කණ්ඩායමේ පිටිකරුවන් තමාගේ වගකීම මනාව ඉෂ්ට කරමින් කඩුල්ලේ රැඳී සිටමින් ලකුණු ලබා ගන්න ආකාරය දිස්වනවා. ස්වීප් කිරීමක් මගින් පන්දුව ඇදී යනවා 4 සීමාව දිසට පන්දුව රැක ගන්නවා 4 සීමාව පසලදී හොඳ පන්දු රැකීමක් කිංසුඩ් ක්‍රීඩකයන්ගේ. අති විශිෂ්ට පන්දු රැකීමක් ෆයිනල් එක ගිහි පන්දු රකින්නා විසින් මේ ක්‍රියාත්මක වන්නේ 24 වන පන්දුවාරයේ අවසාන පන්දුවයි. පන්දුවට ලකුණු ලබා ගැනීම සිදු වෙන්නේ නැහැ. මේ වන විට පන්දුවාර 24ක් අවසානයේ ධර්මරාජ කණ්ඩායම ලකුණු 80යි කඩළු 4යි. නැවතත් ඔබ මේ රැඳී සිටින 116 වන කඳුබර සුලෝහිත සංග්‍රාමයේ දෙවැනි දවස. මේ වන විට ධර්මරාජ කණ්ඩායම තම ලකුණු පුරු සංඛ්‍යාව 80ක් දක්වා වැඩි කරගෙන සිටිනවා. තරගයේ දිනේ 25 වන පන්දුවාරයේ යැවීමට සූදානම් කිංසුඩ් ක්‍රීඩකයන් පන්දුවාරයේ වගකීම නැවතත් දඟ පන්දු යවන්නකොට මේ වනට 25 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන රවිදු බණ්ඩාර විසින් කිංසුඩ් කණ්ඩායමේ උපනායකයා රවිදු බණ්ඩාර පන්දු යැවීමට සූදානම් 25 වන පන්දුවාරයේ සමගින් ඔහු එක්වනවා. අපට පෙනී යන්නේ කණ්ඩායම් නායක අමේෂ් රූපසිංහ විසින් මෙම තනතිල් යම්කිසි ක්‍රමයකින් හෝ දඟකවන පන්දු යවන්නට පන්දු යවමින් ධර්මරාජ කණ්ඩායම පීඩනයක් ඇති කරන බවයි.
ඔබ සඳහන් කළ ආකාරයටම කණ්ඩායම් නායකයා සෑහෙන වෙලාවක සිට දඟ පන්දු යවන්න යොදාගෙන මින් ධර්මරාජ කණ්ඩායමට පීඩනයක් එක් කරන්නේ ධර්මරාජ කණ්ඩායමේ ප්‍රධාන කඩුළු දිත්වය කඩුල්ලේ රැඳී සිටින ප්‍රධාන කඩුළු දිත්වය ලබා ගැනීමටයි බලමු. නැවත වැරෙන් පාරක් එල්ල කරනවා. එක් ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා. එනස්තාවේ නිසල අබේරත්න සහ උනාජිත් සිල්ලා විසින් ඉතා දිගු වේලාවක් කඩුල්ල රැඳී සිටින අගනා විශිෂ්ට සම්බන්ධතාවයක් ලබා ගන්නවා. ඒ වගේම උනාජිත් සිල්ලා ක්‍රමෙන් තම ලකුණු සංඛ්‍යාව වැඩි කරමින් තම කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව වැඩි කිරීම සමත් වෙනවා. ඒ වගේම නිසල අබේරත්න තම කඩුල්ල රැඳී තම සගයාට උදව්වක් වෙමින් සිටිනවා. අති විශිෂ්ට පන්දුවක්. නැෂනල් සුපර් ලීග තරඟාවලියේ අවසාන තරඟ කිහිපයක්ද මෙහි පැවැත්වුණු නිසා මෙම තරඟයට භාවිතා කරන තිබෙන තනතිල්ල යම් තාක් දුරකට paludu වී තිබෙනවා. එම නිසා දඟ පන්දු යවන ක්‍රීඩකයින්ට යම් කිසි සහයෝගයක් ලබා දෙන බව පෙනෙනවා. විනිසුරුකරුගෙන් ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුකරු නිහඬයි. මේ අවස්ථාවේදී ඔබට මෙම 116 වන සුලෝහිත සංග්‍රාමයේ event TV plus ඔස්සේ හා batsman.lk වගේම SN TV Kingswood නාලිකාව ඔස්සේ සජීවීව නැරඹීමට හැකි වෙනවා. වැරෙන් පාරක් එල්ල කරනවා. නමුත් පන්දුව යන්නේ නැහැ. ස්ලිපි පන්දුවක් ඉන්නගේ පාදයේ වැදී පන්දුව මතකට නිමා වෙනවා. නැස්තේදී ඇත්තම වශයෙන්ම කියනවා ස්ලිපි පන්දුවකින් නිකේෂල නානායක්කාර කිංසුඩ් කණ්ඩායමේ සිටින ලාභාල්තම ක්‍රීඩක අතර එකතු වෙනවා. නැවතත් පන්දුර කට් පාරක් එල්ල කරනවා. නමුත් එයට ලකුණු ලබා ගැනීම සමත් වෙන්නේ නැහැ. ගලෙහි පන්දුරක් ඉන්න විසින් පන්දුර රැක ගන්න ලබනවා. මෙය අවසන් වුණේ 25 වන පන්දුවාරය. 25 වන පන්දුවාරය අවසානයේ ධර්මරාජ කණ්ඩායම කඩලු 4ක් දෙවි ලකුණු 81යි. Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. නැස්තේදී ක්‍රියාත්මක වන 25 වන පන්දුවාරය. පන්දුර රැක ගැනීම සමත් වෙන්නේ නැහැ. කෙසේ වෙතත් මිඩිගටි පන්දුරකින් අසින් පන්දුර රැක කරනවා. නැස්තේදී ඇත්ත වශයෙන් සඳහන් කරන්න ඕනේ පන්දු යවන කවිචකමගේ කිංසුඩ් කණ්ඩායමේ ලාභාල්තම ක්‍රීඩකයෙක් 115 වන සුලෝහිත සංග්‍රාමයේ විශිෂ්ටම තුන්වෙනි රව් ක්‍රීඩකයා සම්මානයෙන් පිදුම් ලත් අගනා විශිෂ්ට පන්දු යවන්නේ. පළවෙනි දිද තම කණ්ඩායම වෙනුවෙන් දස්කම් පැක් කවිචකමගේ 26 වන පන්දුවාරය ක්‍රියාත්මක කරන අවස්ථාව. පන්දු ප්‍රබල ඉල්ලීමක් කරන විනිසුරු කඩුල්ල කිසිම සංඥාවක් ලබා දෙන්නේ නැහැ. විනිසුරුවරයා නිහඬයි ස්වීප් කිරීමකට උත්සාහයක්. නමුත් පාවරණයේ දැවටුණු පන්දුව වෙනුවෙන් දැඩි ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුවරයා නිහඬයි. එය පාදයේ අයින්නේ වැඩි කඩුල්ලෙන් ඉවතර යන බවක් තමයි පෙනියන්නේ. නැස්තාවනේට කවිජගමගේ ආත්‍ය විශිෂ්ට පන්දු යැවීමක නිරත වෙනවා. ඕවර් ද විකට් ආකාරයේ පන්දු යැවීම. නැවතත් අති විශිෂ්ට පන්දු යැවීමක් ගුඩ්ලෙත්නි පන්දු යැවීම. මේ විට කවිජගමගේ ආත්‍ය විශිෂ්ට පන්දු යැවීමෙන් කඩුළු එකක් ලබා ගන්නවා ලකුණු 17ක් තුල. නිසලා අබේරත්න සහ උනන්ජි සිල්ලා අගනා සමල්තාවයක් ලකුණු 22ක. පන්දුරේ යම් බ්ලාන්ස් කිරීමක් සිදු කරන
එය ස්කාලේ ගිහි පඳුරකින් අවසින් රැක් කරන ලබනවා. මේ අවස්ථාවේ අතන සඳහන් කරන්න ඕනේ කිංසුට් කණ්ඩායමේ පළමුවෙනි ධර්මරාජ කණ්ඩායමේ තම දෙවෙනිම ක්‍රීඩා කරන මේ අවස්ථාවේදී ඔවුන් ලකුණු 64ක් ඉදිරියෙන් සිටිනවා. ඒ යම්තාක් දුරට පොලින්දු පෙරේරාගේ කඩුල බිඳ වැටීම මන්දගාමී ස්වරූපයක් පෙන්වුම් කරන ධර්මරාජ කණ්ඩායම පිටකරුන් විසින් ඔවුන් උත්සාහ කරනවා පන්දුව ලකුණක් ලබා ගැනීම සඳහා. නමුත් කිසිම හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේ අවස්ථාවේදී පන්දු රකින්න කිංසුට් කණ්ඩායම පන්දු රකින්න මේ අවස්ථාවේදී දිස්සනවා ක්‍රීඩාලෝලීන් ඉතාමත් ක්‍රීඩාශීලී ආකාරයෙන් ඉතාමත් විනෝදකාමීව තරගය නරඹන ආකාරය. නැවතත් පන්දුව බ්ලාන්ස් කරනවා. කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ පන්දුව ලබා ගැනීමට. පන්දු වාර 26ක් අවසානයේ කඩලු 4ක් දැවී ලකුණු 83යි. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්විඳීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. මේ ක්‍රියාත්මක වීමට නියමිත ඇත්තේ 26 වන පන්දු වාරයයි. පන්දු යැවීමට සූදානම්. මොනාල්ද සිල්වා විසින් පන්දු ප්‍රහාරය ලැබීමට සූදානම්. පන්දුව ස්කාලේ කලාපයට බ්ලාන්ස් කිරීම සිදු කරනවා. නැවත තොනානි සිල්වා පන්දුවට කිසිම ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ආරක්ෂාකාරී පිටි ආරම්භයක්. අතොසෙම ලැබෙන රවිදු බණ්ඩාර පන්දු අපරා මේ ඔහුගේ දබන පන්දු ආරයයි. අතොසෙම කියන්න ඕනේ තම ප්‍රේක්ෂකයන් තම කණ්ඩායම වෙනුවෙන් අත්පොඩි ගසස් මෙයක් සලමන බව. නැවතත් පන්දු ලකුණු ලබා ගැනීම සමත් වෙන්නේ නැහැ. පන්දුව ලකුණු ලබා ගැනීමක් සිදු වෙන්නේ නැහැ. නිලකුණු පන්දුවක්. ඊටසෙම කියන්න ඕනේ 116 වන සුලෝහිත සංග්‍රාමයේ පළමු දිනේට වඩා දෙවන දිනේ යම්කිසි ප්‍රේක්ෂකයන්ගේ අඩු බවක් පෙන්눔 කරනවා. හතරවන පන්දුව ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. මිඩ් විකට් ටී පන්දුවකින් අවසින් වින් විකට් ටී පන්දුවකින් අවසේ පන්දුව යවමින් ප්‍රේක්ෂකාකාරය විමසිලිබන්ව බලා සිටිනවා 116 වන සුලෝහිත සංග්‍රාමය ජය පරාජයකින් යුතුව නිමවට පත් වේවියි කියා. මේ වුණේ ධර්මරාජ කණ්ඩායම කිංසුට් කණ්ඩායම පළවෙනි වර තවමත් ඉස්සරහින් ඉදිරියෙන් සිටින ලකුණු 67ක් පමණයි. පන්දුව බ්ලාන්ස් කිරීම සිදු කරන නමුත් ඒ කිසිම ලකුණක් ලබා ගැනීම සමත් වෙන්නේ නැහැ. මේ අවසන් වන්නේ ධර්මරාජ කණ්ඩායම 27 වන පන්දු වාරය 27 වන පන්දු වාරයේ අවසානයේ ධර්මරාජ කණ්ඩායම ලකුණු 85යි කඩලු 4යි. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. We are back in the game.
Dharmaraja leading by 67 runs right now. 2 runs from the last over. Partnership between Nishal and Onajit Silva is just gradually growing, and the pressure is just going up on the Kingswood side. And Malik, when especially talking about the weather, it has been a blessing yesterday too, that usually it's a rainy weather around here, but a nice shot there. Yes, of course, Nidhuka, we hope that nothing happens like what happened at the last 33rd one-day encounter. Once again, Kavijagamage. Actually, we can see the Kingswood fielders are not trying to give any spots for the Dharmaraja team today. Yes, they're showing no mercy today. They are very active, just like yesterday. And that was a beautiful swing there. But it was taken properly by the Kingswood team. What a shot there. Here goes a boundary. Nice one, ladies and gentlemen. Nisala Beratne pulled it off with the deep end. So we can actually see the partnership between, here's the replay. Both the teams are dedicated to take the championship to themselves. Yes, of course. Nishal and Onajit De Silva's partnership. They're really making a good dent on Kingswood bowling alley. A good bowling by Kavi Jagamage, a good comeback there. The Dharmaraja run rate has been on a consistent 3.2 knot base. It's quite impressive for a test match. Here we go. Good shot right to the deep extra cover. Nisala Beratne gets another boundary in this over. 8 runs so far. Here goes another boundary. That they have taken to their minds that this is the second day of the test match, so they are trying to play hard. Am I right, Malik? Yes, of course. As we hear the replay, Nisala Beratne really handy with the bat right now. Swinged it away with the deep extra cover. And it goes for 4. It's an exciting day at the Pallekale International Cricket Stadium. කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ හන්දියේ කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු 8 runs from the last over. Nisala Beratne striking 2 boundaries. Now Onajit De Silva on strike. The partnership between these two players are rising little by little. We can see that. That's good bowling. That's good bowling there. Amesh Rupasinghe, the skipper, handy with the bat and handy with the ball today as well. Went with the sweep shot and the field is chasing in. Oh my goodness. Bit of misfield right there. Right. But the deep man gets in. There was a slight mistake from the Kingswood fielders. But anyway, they managed to take it. They managed to save 2 runs, 2 valuable runs.
Dharmaraja right now leading by 77 runs. Onaji De Silva, quite remarkable batsman, I see. The Kingswood team are trying hard to avoid the runs. Yes, of course, but the partnership between them, 35 so far, it's really making good dent on them. Went for the big shot. And that's high in the sky, ladies and gentlemen. And that's a six. That's what the audience needed right now. That's what the players needed right now. That's the spirit, ladies and gentlemen. The fielder could only just see the ball sail past through him, right onto the long on area. Onaji De Silva joins the party with Nisa Beratna to strike some more boundaries. Here goes the replay. That was a beautiful shot, ladies and gentlemen. A beautiful one there. The Rajans are striking hard this time, I see. Carter did the wave to the offside, but the fielder managed to save it. Here comes Amesh Rupasinghe. And that's a wicket, ladies and gentlemen. That's a wicket. That's the Onaji De Silva tried to went for the big shot, but unfortunately lands right onto the fielder's hand. Amesh Rupasinghe, the batsman, the remarkable batsman of yesterday's match. He manages to take a wicket right now. Amesh Rupasinghe, the skipper, with 3 wickets today. And there goes Onaji De Silva departing with 28 runs. Here's the replay. Very well taken ball by Dan. Malik, when talking about the spirit of these teams, see, we can see the batsmen and the two batsmen and the fielders are quite dedicated to take the championship to themselves. Yes, of course. You know, they have been building up that chemistry between them and coordinating very well. Both the teams, they're doing their best. So here we see Onaji De Silva with an impressive 6 and a good strike rate of 57.54 he departs. Here we go again with the replay. A beautiful catch, a beautiful one there. Amesh Rupasinghe was very wise to keep the man on short there. Here comes Malaysia Raja Karuna, the right hand batsman.
29th over is being bowled by Kingwood and who shows away from the company of batting 4 wickets. Malaysia Rajakaruna with an impressive 85 runs so far in this season. He and Nisal Abhiratne, if they manage to make a partnership, will really bring Dharmaraja to the next level. Nisal Abhiratne striking right now. That's a good ball by Kenula. Yeah. Here he comes for the second ball. Right on at the field in the mid-wicket. Dharmaraja now leading with 83 runs. No runs so far from this over. And Malik, when talking about this ball, he has gained 48 wickets in both test and one-day matches. Yes, for a young man, that's really impressive. And that's another boundary, ladies and gentlemen. He makes no mistakes there. Nisal Abhiratne strikes it off with a bit deep sweep end. And another 4. Beautiful shot there. What a way to get the mark on this bowler with the boundary. Nisal Abhiratne capitalized on that ball and he made no mistake by striking it off. The run rate is 3.52, and I mean, for a test match like this, it's quite an impressive feat for Dharmaraja. Am I right, Tenora? At the end of that over, we have 105 runs for 5 wickets there. And Dharmaraja leading with 87 runs. And Malik. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Experience the world. Malik, as I was saying, we saw quite remarkable batting in the last over. Yeah, this is Abhiratne very wise to just only lead a 4. Now Malaysia Rajakaruna, new man on the field facing the strike. First delivery of 31st over. That's a peach of a delivery, I see. Amesh Rupasinghe doing good for their team. It's especially the skipper, the captain, doing his duty for his team.
And that's a good delivery there, I see. No run so far from this over. Dharmaraja Karna, bit of struggling to get on the field. But Amesh Rupasinghe showing no mercy to the new man on the field. Here comes another one. Right into the baller's hand. Amesh Rupasinghe doing his duty for the Kingswood team, I see. No run from that over. Amesh Rupasinghe gets another maiden. At the end of 31st over, Dharmaraja 105 5 wickets down, but leading with 87 runs. That's a beautiful maid. Won't you agree, Malik? ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබා ගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. We are live again with the 116th Battle of the Maroons. Slaberat on strike. And during the heat of this match in Pallekele International Cricket Stadium, there's the international match going on within the Sri Lankan and New Zealand team. Kendall Pihiliangala on his way to deliver the second ball. Kendall looks quite confident with his bowling. Yes. Dharmaraja leads with 87 runs. So what are your thoughts on how would Kings would utilize their batsmen to chase a quite impressive run like this, a target like this? And that's a shot. And that's another boundary. It's placed between the vacant area, I see. A nice one there. Nisala Beratna, he makes no mistakes. The ball just went straight into the long on area. Another ball for Dharmaraja, putting the pressure on Kendall Pihiliangala. We can actually see Nisal Aberatna doing his duty, staying on the wicket for 41 balls. Here goes the replay. Very clever shot by him, timed it perfectly. We all must agree that he is quite a batsman. Not only batsman but also a bowler, contributing one wicket yesterday, a crucial wicket. Here comes Kendall again. Well defended by Nisala. Kendall Pihiliangala wanted to persuade Nisala to strike that, but Nisala wisely avoided it. Actually, we can see a quite good batting with Dharmaraja College today. Yesterday, for 35 overs, we could see that many wickets was gone, but now for 31 overs, only 5 wickets has been down. That's quite good. There goes the last ball for 32nd over. Dharmaraja 109 for 5 wickets down. Butter uturana nepa EGB natuwa epa Kara gana barbecue epa EGB natuwa epa Pepperoni pizza epa EGB natuwa kema epa EGB natuwa kema epa EGB natuwa
ධර්මරාජ විද්‍යාලයේ පන්දු වාර 32ක් අවසානයේදී සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 109යි කඩලු 5යි. තාමත් ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මලිෂ රාජකරුණා සමගින් නිසල අබේරත්න පිටියට රැඳී සිටිනවා. ධර්මරාජ විද්‍යාලය ආක්‍රමණශීලී පිටිකඩ රටාවක් පෙඩුම් කරන ආකාරයක් අපි දැක ගන්නට පුළුවන්. අත වශයෙන්ම ඒ වගේම කිංසුඩු විද්‍යාලයේ නායක අමේෂ් රූපසිංහ කිංසුඩු විද්‍යාලය වෙනුවෙන් හොඳ පන්දු යැවීමක නිරත වෙනවා මේ අවස්ථාවේදී. ඒ වගේම කිංසුඩු විද්‍යාලයේ ප්‍රථම ඉනිමතුල කිංසුඩු විද්‍යාලයේ නායක අර්ධ ශතකයක් වාර්තා කරා. මෙවර සුලෝහිත සංග්‍රාමයේ ප්‍රථම අර්ධ ශතකය හුයි වාර්තා කරේ. කිංසුඩු විද්‍යාලය වෙනුවෙන් 33 වන පන්දු වාරය යොමු කරන්නේ දිනුක සඳරුවන්. මලිත රාජකරුණා පන්දුර පාර දෙමින් සිටින මේ අවස්ථාවේ පන්දුව නිදැල්ලේ හැරෙනවා යනවා මලිෂ රාජකරුණා. ලකුණක් රැස් කිරීමේ අවස්ථාවක් නැහැ. මේ වෙද්දී දල ලකුණු රැස් කිරීමේ වේගය 3.37ක් ලෙසයි සටහන් වන්නේ ලකුණු පූර්වයේ. ඊටමත් හොඳ දල ලකුණු ලබා ගැනීම විවේකයක්. අත වශයෙන්ම අපි කතා කරන්න ඕන අනාජිත් සිල්වාගේ කඩුල්ල අත්‍යවශ්‍යම කඩුල්ලක් දවා ගන්න සමත් වෙනවා අමේෂ් රූපසිංහ. අනිවාර්යයෙන්ම. ඒ වගේම නිසල අබේරත්න මේ අවස්ථාවේ ප්‍රබල ඉල්ලීමක්. නමුත් විනිසුරු නිහඬයි. ඒ වගේම නිසල අබේරත්න ඊටමත් ඉවසිලිවන්ත ඉනිමක් ක්‍රීඩා කරන ආකාරයක් අපිට දැක ගන්නට පුළුවන්. මෙවර සුලෝහිත සංග්‍රාමයට ඔහු එක්වන්නේ දෙවන වසර ක්‍රීඩකයෙක් විදිහට. දිස්වන්නේ පුනරූපණයේ පෙර පන්දුවේ ඊටමත් හොඳ පන්දුවක්. ඉල්ලීමක් ලැබුණත් විනිසුරු නිහඬයි. ඊටමත් හොඳ ආරක්ෂිත පහරක් මහේෂ රාජකරුණාගේ. මෙවෙදී නිසල අබේරත්න පන්දු 44කදී ලකුණු 22ක් රැස් කරමින් ඊටපත්ම හොඳ ඉනිමක් ක්‍රීඩා කරමින් සිටිනවා ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන්. ධර්මරාජ විද්‍යාලය ලකුණු 91ක් ඉදිරියෙන්. ධර්මරාජ විද්‍යාලයේ කිංසුඩු විද්‍යාලයට වඩා ලකුණු 150ක ලකුණු 200ක ඉලක්කයක් ලබා දීමට හැකි නම් ධර්මරාජ විද්‍යාලයට ඊටමත් හොඳ අවස්ථාවක් තියෙනවා මෙවර සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කිරීමට. අත වශයෙන්ම එවැගේම නිසල අබේරත්න මෙවර ක්‍රීඩා වාරය තුළ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ලකුණු 316ක් වාර්තා කර තිබෙනවා. තවත් අවස්ථාවක් නමුත් ගිලිහි යනවා. 33 වන පන්දු වාරයේ අවසානය මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 109යි කඩලු 5යි. මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථාන වලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. පන්දු වාර 33ක් අවසානයේදී ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 109 කඩලු 5ක් ලැබී. ඒ වගේම දින දෙක තුලම පල්ලකැලේ ජාතික අන්තර් ක්‍රීඩාංගණයට ක්‍රිකට් ක්‍රීඩාවට උචිත ඉතාමත් හොඳ කාලගුණ තත්ත්වයක් අපිට දැක ගන්නට පුළුවන්. කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් 34 වන පන්දු වාරය යොමු කරන්නේ අබ්දුල් හකම්. අබ්දුල් හකම් ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිම තුලදී ධර්මරාජ විද්‍යාලයේ කඩලු 3ක් බිඳහෙලන්නට සමත් වුණා. ඊටමත් හොඳින් මෙම තනතිරුව තුළ ඉපලීම යොදා ගන්න ආකාරයක් දකින්නට පුළුවන් අබ්දුල් හකම්ගේ පන්දු යැවීම තුළින්. ස්ථානගත කිරීම පොයින්ට් කලාපේ වේගයෙන් පන්දු ඇදී යනවා. දර්ශනීය 4 පහරක් නිසල අබේරත්නගේ පිටෙන්. ඒත් සමග ධර්මරාජයේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 113යි. නිසල අබේරත්න ලකුණු 26යි. උපදෙස්වන්නේ පුනරූපණය අලංකාර ලෙස ස්ථානගත කරන පන්දුව ඇදී යන්නේ 4 සීමාවට නවතා ගැනීමට අවස්ථාවක් නැහැ. ලකුණු සංඛ්‍යාව ඊරනවා ලකුණු 119යි කඩලු 5. අද දිනේදීම ශ්‍රී ලංකා කණ්ඩායම සහ නවසීලන්ත කණ්ඩායම අතර පළමු එක්දින ක්‍රිකට් තරගය නවසීලන්තයේදී පැවැත්වෙනවා මේ අවස්ථාවේදී. අත වශයෙන්ම
අබ්දුල් හකම් පන්දු වාරයේ දෙවන පන්දුව යොමු කරන්නේ. තවත් හොඳ පන්දු ස්ථානගත කිරීමක්. ශ්‍රී ලංකාව නවසීලන්තය සමග එහිදී තරගවදිද්දී ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ අනාගතය අද පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී මෙලෙස තරගවදිනවා ධර්මරාජ කිංසුත් සුලෝහිත මහා සංග්‍රාමයේ. අත වශයෙන්ම තේරෙනවා. ඒ වගේම අපි කතා කරන්න ඕන ප්‍රේක්ෂකාගාරයේ ඊටමත් උද්‍යෝගමත් ආකාරයට තරගේ නරඹන ආකාරයක් අපිට පෙනියනවා. ධර්මරාජ විද්‍යාලය සහ කිංසුත් විද්‍යාලයේ සහෝදරත්වය එයිනුයි ඔබට පිළිබිඹුවන්නේ. අනිවාර්යයෙන්ම තේරෙනවා. මෙවැනි වාර්ෂික ක්‍රිකට් තරග තුල දෙවනියට වැඩිම ඉතිහාසයක් සතුවන්නේ ධර්මරාජ සහ කිංසුත් විද්‍යාලය අතර පැවැත්වෙන මේ සුලෝහිත සංග්‍රාමයට. අත වශයෙන්ම කන්ද උඩරට සුලෝහිත සංග්‍රාමය අපි හැමෝම දන්න ක්‍රීඩා තරගාවලියක්. මහනුවර ප්‍රදේශයේම ප්‍රසිද්ධ ක්‍රීඩා තරගාවලියක් කන්දුරට සුලෝහිත මහා සංග්‍රාමය. එහි 116 වන දිගහැරුමයි අද දෙවන දිනේදී මෙලෙස දිගහැරෙන්නේ. තාමත් කඩුල්ල රැඳී සිටිනවා නිසල අබේරත්න සමගින් මලීච රාජකරුණ. ඒ වගේම සුලෝහිත සංග්‍රාමය කන්ද උඩරට මේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙද්දී අග නගරයේ කොළඹ නගරයේ කන්මහා සටනත් DS විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර අද දිනේදී ක්‍රියාත්මක වෙනවා. ඔව් අනිවාර්යෙන්ම. මහා ක්‍රිකට් තරඟවල තිබෙන අරුමය එයයි. පාසල් වල සහෝදරත්වය, පාසල් වල ක්‍රීඩාශීලී බව, පාසල් වල ක්‍රීඩකයන්ගේ බැඳීම තවත් සංවර්ධනය කරන, වැඩි කරන, දියුණු කරන අවස්ථාවක් මහා ක්‍රිකට් තරඟ. ඉතින් ඒ සහත වෙනෝ මහා ක්‍රිකට් තරඟ වලින් ලබන අත්දැකීම් ඒ පන්නරේ ලබාගත් ක්‍රීඩකින් තමයි අනාගතයේදී ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම වෙනුවෙන් වරම් ලබා ගන්නේ. ඔව් අනිවාර්යෙන්ම. පහරක් කෙල කරනවා ෆයින් ලෙග් කලාපෙන්. නමුත් නවතා ගන්නවා ක්‍රීඩකයා විසින්. ඩිසෙල් අබේරත්න ඉතාමත් හොඳින් පන්දු ස්ථානගත කරන ආකාරයක් අපිට දැක් ගන්නට පුළුවන්. ඔහු ලබාගත් ලකුණු 28 තුලදීම පන්දු පිටිය තුල මනාව පන්දු ස්ථානගත කිරීමක් අපිට දැක් ගන්නට පුළුවන්. ඩිසෙල් අබේරත්න සමගින් පුලිඳු පෙරේරා පිදුටුවා හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන පැමිණියා. නමුත් අවාසනාවකට පුලිඳු පෙරේරා දබා ගන්න සමත් වුණ ආමේෂ් රූපසිංහ වෙතින්. ඉතින් දැන් නිසල් අබේරත්න මලේෂ් රාජකරුණ සමගින් තම කණ්ඩායමට තමන්ගේ දායකත්වය ලබා දෙමින් සිටිනවා. එයයි සිදුවේ සම්බන්ධතාවයන්ට පසු ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් නිර්මාණය විය යුතුයි ජයග්‍රහණයන් සඳහා. ආරක්ෂාකාරී පහරක් අබ්දුල් හකම්ගේ බෝලයට. අබ්දුල් හකම් මෙම පන්දු වාරය තුළ යම් පහර දීමකට ලක් වුණා කිව්වොත් මම නිවැරදි. ඔහු ක්‍රියාත්මක කළ පන්දු පහ තුළදී ධර්මරාජ විද්‍යාලයේ මේ වන විට ලකුණු 8ක් ලබාගෙන තිබෙනවා. සුලෝහිත සංග්‍රාමයට වැඩිහිටි ශිෂ්‍යයන් මෙන්ම කුඩා ශිෂ්‍යයනුත් එකසේ දායකත්වයේ සපයන ආකාරයක් අපිට දැක් ගන්නට පුළුවන් පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී. අනිවාර්යෙන්ම ඔවුන් එතනින් තමයි අත්දැකීම ලබන්නේ අනාගතයේ පාසල වෙනුවෙන් දායකත්වය දක්වන්නට. අබ්දුල් හකම් දිවෙනවා. යෝග කලාපයේ පන්දුව පතිත වන්නේ. අත වශයෙන්ම ආක්‍රමණශීලී පන්දු වීමක් අබ්දුල් හකම්ගෙන්. මේ වෙද්දී ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු සංඛ්‍යාව ලකුණු 116යි කඩලු 5ක් දැවි. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ මේ වෙද්දී තාමත්ම සෞම්‍ය කාලගුණයක් සහිතව තරඟයට සුබදායි විදිහට කාලගුණය සකසී තිබෙනවා. අනිවාර්යයෙන්ම තේරෙනවා. අපි දැක්කා ඊයේ දිනේදීත් පන්දු වාර 95ක් මෙම ක්‍රීඩාංගණය තුල ක්‍රියාත්මක වෙනවා. ඒත් සමගින් තනතිරුව ගැන කතා කරද්දී තනතිරුවේ යම් කඩතුළු ප්‍රමාණයක් අපිට දැක් ගන්නට ලැබෙනවා. එම කඩතුළු සමගින් දග පන්දු යවන්නන්ට විශාල වාසියක් අද දිනේදීත් අත්වේවි කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. අත වශයෙන්ම ඊයේ දිනේදී දග පන්දු යවන්නන් කඩලු 13ක් බෙදහෙලන්න සමත් වුණා ඊයේ දවස තුල. ඒ කඩලු 17 නුත් පුලිදු පෙරේරා සහ කිංසුත් විද්‍යාලයේ නායකයා අමේෂ් අතර තමයි කඩලු 7ක් බෙද වැටෙන්නේ. දකුණත් පිට දග පන්දු යවන්න.
වගේම කේනුල පිහිලියංගත් කඩලු 3කින් තමන්ගේ කණ්ඩායමට දායකත්වය ලබා දෙනවා. වමත් ඕතඩොක්ස් පන්දුව යවන්න. 35 වෙනි පන්දුවාරයේ කේනුල පිහිලියංගගේ. පෙර පාදයේ ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කරනවා මලිස රාජකරුණා. මේ විදි ධර්මරාජ විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය 3.42 ලෙස සටහන් වන්නේ සටහන් පූර්වයේ ලකුණු පූර්වයේ. මලිෂ රාජකරුණා පන්දුවට පහර දීපිට ඉතාමත් හොඳ පාද චලනයක් දක්වන ආකාරයක් අපිට දැක් ගන්නට පුළුවන්. ධර්මරාජ විද්‍යාලයේ කිංස්වුඩ් ඉනිමට වඩා ලකුණු 99ක් ඉදිරියෙන් මේ අවස්ථාවේදී. කෙනුල පිහිලියංග ලෙෆ්ට් ආම් ඕතොඩොක්ස් පන්දු යවන්න. වමත් ඕතොඩොක්ස් පන්දු යවන්නට ක්‍රිකට් කණ්ඩායම් තුළ ඉතාමත් ඉහළ ඉල්ලුමක් පවතිනවා. ඇත්ත වශයෙන්ම. ඒ වගේම කෙනුල පිහිලියංග කණ්ඩායමේ සිටින ලාභාලතම ක්‍රීඩකෙක් සබෙවර ක්‍රීඩා වාරය තුළ පරිණත ක්‍රීඩකෙක් මෙන් දස්කම් දක්වන ක්‍රීඩකෙක් කෙනුල. කෙනුල පිහිලියංග ඇත්ත වශයෙන්ම ඔහු ගැන කතා කරොත් අපි ඔහු වයස අවුරුදු 15 15 මධ්‍යම පළාත් කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකෙක් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන්. ඒ වගේම නිසල පෙරේරා වයස අවුරුදු 17න් 15 සුපිරි පළාත් කණ්ඩායම ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කළ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් නියෝජනය කළ ක්‍රීඩකෙක්. කෙනුල පිහිලියංග සහ නිසල අබේරත්න ඇත්ත වශයෙන්ම එකම කණ්ඩායමේදී මධ්‍යම පළාත නියෝජනය කළ ක්‍රීඩකයන් දෙදෙනෙක්. අද කණ්ඩායම් දිත්වයක සුලෝහිත මහා සංග්‍රාමයේදී සටන් වදිනවා. දායෝවකට සිදුවීම. ඉතමත් හොඳ පන්දු රැකීමක් දිනුක සඳරුවන්ගෙන්. කෙනුල පිහිලියංග ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේදී කඩුළු 3ක් දවා ගැනීමට සමත් වුණා. කෙසේදත් තවමත් කෙනුලට එක් කඩුල්ලක්වත් මෙම ඉනිම තුල දවා ගැනීමේ හැකියාවක් ලැබී නැහැ. කෙසේදත් කෙනුල පිහිලියංග කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් ඉතාමත් දක්ෂ සහ ඔහුගේ වයසට අනුව උපරිමයෙන්ම අගය කළ යුතු පන්දු යැවීමක නිරත වෙනවා. එලෙස අවසන් වන්නේ 35 වන පන්දුවාරයේ 35 වන පන්දුවාර 35ක අවසානයේදී ලකුණු සංඛ්‍යාව ලකුණු 117යි කඩලු 5යි. වන පන්දුවාරයේ අවසානයත් සමග දිවාහාරයේ සදා තරගය මොහොතකට මේ අවස්ථාවේදී නතර කරනවා. දිවාහාරය සඳහා තරගය නතර කරද්දී ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිම ලකුණු 117යි කඩලු 5ක් දැවේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් නිසල අබේරත්න ලකුණු 28යි මලේසියා රාජකරුණ ලකුණයි. තෙවන ඔබගේ අදහස් අනුව ධර්මරාජ විද්‍යාලයේ සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කිරීමට නම් කිංස්වුඩ් විද්‍යාලයට වඩා තව කොපමණ ලකුණු සංඛ්‍යාව රැස් කළ යුතුද? අත වශයෙන්ම ධර්මරාජ විද්‍යාලයට කිංස්වුඩ් විද්‍යාලයට අභියෝගයක් ලබා දීමට නම් තවත් ලකුණු 50ක්වත් අවශ්‍යයි. මොකද කිංස්වුඩ් විද්‍යාලය පළමු ඉනිමේදී ලකුණු 132ක් රැස් කරනවා. ඉතින් ඔවුන්ට අදත් හැකි වෙයි කියලා හිතනවා. ඒ වගේම දස්කම් පක්නවා. ඔබට දිස්වන්නේ ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන්ගේ සටහනයි. නිසල අබේරත්න ලකුණු 28ක් රැස් කර තිබෙනවා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. පුලිති පෙරේරා ලකුණු 32ක් ලබා ගත්ත ඉතාමත් ප්‍රවේගකාරී ඉනිමක් පුලිති පෙරේරා අද දිනේදී ක්‍රියාත්මක කරේ. ඒ වගේම අපිට අමතක කරන්න බෑ වුණාජිත් සිල්වා ලකුණු 28ක් පන්දු 49කදී ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් රැස් කර තිබෙනවා. එනවා සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 117යි කඩලු 5ක් දැවේ. කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු යැවීම කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් අමේෂ් රූපසිංහ ප්‍රථම ඉනිමේ මෙන්ම දෙවන ඉනිමේදී කඩලු 3ක් දවා ගැනීමට සමත් වී තිබෙනවා. ඒ අනුව සමස්ත සුලෝහිත සංග්‍රාමය තුළ 116 වන සමස්ත සුලෝහිත සංග්‍රාමය තුළ අමේෂ් රූපසිංහ මේ දක්වා කඩලු 6ක් දවාගෙන තිබෙනවා. ඒ වගේම කවිචි ගම්මගේ සහ අබ්දුල් හකම් එක් කඩුල්ල බැගින් දවාගෙන තිබෙනවා. මෙම කන්දුර සුලෝහිත සංග්‍රාමයේ ධර්මරාජ දෙවැනි ඉනිමේ. ධර්මරාජ විද්‍යාලයේ දෙවැනි ඉනිමේදී පන්දු යවන්න අද දවස් අදදී ධර්මරාජ විද්‍යාලයේ ඉනිම ආරම්භ වූයේ කිසිදු ලකුණක් ධර්මරාජ විද්‍යාලයේ ලබා නොතිබී අවස්ථාවක ඔබ ව්‍යාකාරයේ පුනරුපන් දික්ස්තුවේ ධර්මරාජ විද්‍යාලයේ පළමු කඩුල දැපී ගිය ආකාරය ඉන්පසු ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන් නිතමත් ප්‍රවේගකාරීව තම ඉනිම ගොඩනැගුව ආකාරයක් අපට දකින්නට ලැබුණා. පුලින පෙරේරා ඉතමත් දක්ෂ ආකාරයෙන් පදවර පහර දුන්නා.
පොළොඳු පෙරේරා ආක්‍රමණශීලීව පන්දුවට පහර දෙද්දී කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් අමේෂ් රූපසිංහ තමන්ගේ වගකීම ඉටු කරමින් කඩළු ත්‍රිත්වයක් දබා ගන්න සමත් වෙනවා අද දවස ඇතුළත. විදිස්වන්නේ පොළොඳු පෙරේරාගේ ආක්‍රමණශීලී පිතිකරණය 6 පහරක් සමගින් 4 පහරවල ත්‍රිත්වයක්. කබිජිගම්ගේ දබාගත් කඩුල්ල විලක ධර්මරාජ වෙනුවෙන් ඔනන්ජිත සීල ඒ වගේම නිසල අබේරත්නත් පුළුදු පෙරේරා හා සමව ප්‍රවේගකාරී ඉනිම් ක්‍රියාත්මක කරනවා. වර්මනයි තවත් 6 පාරක් ධර්මරාජ විද්‍යාලය විසින් දියත් කරා. නිසල අබේරත්න සමගින් පුළුදු පෙරේරාගේ සමතතාවය ධර්මරාජ විද්‍යාලයේ ඉනීමට මහත් ශක්තියක් වූ බව අපි අනිවාර්යයෙන්ම සඳහන් කළ යුතුයි. අමේෂ් රූපසිංහ කණ්ඩායම් නායකයා දෙවන කඩුල්ල දවා ගන්න ආකාරය දකුණත් පිටදක පන්දු යවන්නෙක් ලෙස තනතිරුවෙන් ලැබුණු සහායකගේ උපරිම ආකාරයට යොදාගත්තයි කියන්න පුළුවන් රූපසිංහගේ පන්දු යැවීම ගැන සඳහන් කිරීමේදී. අනිවාර්යෙන්ම ඒ වගේම ඔනාජිත සිල්වාගේ ආක්‍රමණශීලී පිතිකරණයත් අපි මතක් කළ යුතු මේ අවස්ථාවේදී එලෙස දවියන්නේ ධර්මරාජ විද්‍යාලයේ තෙවන කඩුල්ල අමේෂ් රූපසිංහ විසින් දවා ගන්න. ධර්මරාජ විද්‍යාලයේ කඩුළු 5ක් බිඳ වැටුණත් ඉතමත් ප්‍රවේගකාරීව සිය ලකුණු 117 ලබාගත අද දිනය තුළ. මේ ලකුණු 117ම ලබා ගන්නේ දිනේ ප්‍රථම කාලවකවානුවේදී. අනිවාර්යෙන්ම ආක්‍රමණශීලී පිතිකරණයක් අපි දුටුවා උදෑසන සිටම ධර්මරාජ විද්‍යාලයේ පිතිකරුවන්ගෙන් පුලින්දු පෙරේරා නිසල් අබේරත්න සමගින් ඔනාජිත සිල්වා තමන්ගේ වගකීම අකුරටම තම කණ්ඩායම වෙනුවෙන් ඉටු කළා. 116 වන සුලෝවිත සංග්‍රාමයට ප්‍රතිඵලයක් ලබා ගැනීම නම් ඒ සිදු කළ යුතු දෙයක්. මොකද පෙනෙනවා ඇති නිසල් අබේරත්න පිටිය සිසාරා එල්ල කර පහරව. තමත් හොඳ පිටිකරුවෙක් නිසල් අබේරත්න යොමු කරන දක්ෂ කවර් ඩ්‍රයිව් පහර. සමවන දර්ශනීය කවර් ඩ්‍රයිව් පහර. ඒ ආකාරයෙන් නොයි තේපෙන් ප්‍රථමයෙන් පාදුවට පහර දුන්නේ සුලෝහිත සංග්‍රාමයේ ධර්මරාජ විද්‍යාලය. සියලු දෙනා දැවි ලකුණු 114 ලබාගත් ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ඉසුරු පාන්න ලකුණු 25ක් ලබා ගත්තා. අබ්දුල් හකම් කඩලු 3ක් ලබා ගත්තා. ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලය ලකුණු 132කට සීමා කරන්න ධර්මරාජ විද්‍යාලයට හැකි වෙනවා. ඒ වගේම ධර්මරාජ විද්‍යාලයේ දෙවනි ඉනිම ආරම්භ වන විට ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 117යි කඩලු 5ක් දැවි මේ වෙද්දී දිවාහාර සඳහා තරගය නතර කරන විට එලෙසයි තරගාවලියේ ලකුණු පුරව සටහන් වන්නේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පුරුදු පෙරේරා ලකුණු 32ක්ද කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් නායක අමේෂ් රූපසිංහ ලකුණු 32කට කඩලු 3ක්ද මේ අවස්ථාව වෙන විට දවාගෙන සිටිනවා. එනුම දිවාහාරයට පසුව ඔබ හමුවෙන් බලාපොරොත්තු වෙන දැනට අපි සමු ගන්නවා. අපත් සමග රැඳී සිටින්න. මේ Men Power Tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today?
මේ පාර 2019 මේ ජෝග්‍රෆි පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහු වෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels 4ෙම ෆිල්ම්ස් වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් ෆිල්ම්ස් තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ Pure TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් Pure TV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දියේ කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකවුන්ට් ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Heels Crest Naimiri sausages, the bite that
ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. මෙන් පවර් ටූල් වැටෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life.
Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් නැකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහස්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ Pure TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් Pure TV එකක් තියෙන ඔයවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනෑවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. Butter උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කෝඩ් එකකින් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දියේ කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. Butter උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Heels Crest Naimiri sausages, the bite that bites back. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්විඳීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න.
Men Power Tool. Vadet Goda Apit Goda. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Emmerich, experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථාන වලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණු ඒ 120 අර සිද්ධාන්ත මෙලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න PO TV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම ෆිල්ම්ස් වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් ෆිල්ම්ස් තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන හරිම පුංචි දෙයයි. ඔයාලගේ PO TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් PO TV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. Butter උතුරන නාන්න එපා EGB නැතුව එපා කර කර ගාන බාබකියු එපා EGB
EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා ඕ දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක God එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ ඒකවුන්ට් ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Heels Crest Naimeris sausages, the bite that bites back. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබා ගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Power Tool, වැටෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Imerich, experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever.
Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න PO TV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජි channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම ෆිල්ම්ස් වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් ෆිල්ම්ස් තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස් වෙන movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන හරිම පුංචි දෙයයි. ඔයාලගේ PO TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජි anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජි channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් PO TV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජි channel subscribe කරන්න. A very good afternoon, and now here we are at the second session of the day 2 of the 116 Battle of the Maroons, and the players are entering the field following the traditions under the college flags. An excellent view can be seen through entering through the college flags. That's some sort of a good a good enthusiasm for both schools. Indeed, Akif, and we had a great weather today, and
The sun is shining, especially no cloud cover, a favorable weather both for the players, the batsmen and the bowlers, and Definitely, Pasindu. Speaking about the Dharmaraja College score, 117 for 5 at the end of the lunch. What do you think about the score, Pasindu? Will it be enough to impose some follow on for Kingswood College Candy? a strengthful score, Akif, and I have to say, see the unity of the prefects of the Rajans. An excellent spell by the prefects. And also, Akif, we have to remind the commendable service of the photographic staff and the members of the media units of the Dharmaraja and Kingswood colleges, and the staff of the batsman.com, and the crew is rendering a great service here today and yesterday as well, and that made this live broadcast a success. And now we are seeing the team of Kingswood College entering the grounds under the college flag. Yes, the batsmen are ready, the fielders are ready, the umpires are ready. 34 overs down and 5 wickets gone for 117 runs for the Rajans. The 116th Battle of the Maroons continues. The 116th Battle of the Maroons are yet ready to continue here after the lunch session. Nisala Beratna taking the strike. Speaking about the dugout, Pasindu, what would be the discussions of Dharmaraja College? Yes, indeed, Akif. But I think that they should continue the strength they had before, just before leaving the grounds for the lunch break. And now the Kingswoodians should target to how to get the Rajan batsmen, because they have been continuing the first half of the beginning successfully, but quite after that the Dharmaraja batsmen became somewhat stable. But just before the interval we had a wicket for the Rajans, and let's see what it's going to be now. Definitely, Pasindu. This is the session that's going to decide. And we have Malish Rajakaruna on strike, and we have Nisala Bekon at the non-striker's end. Here we go with the first delivery. Slight bit of turn in the pitch though. Kavijagamage with the ball in hand. Dharmaraja College leading by 99 runs. Anything above 200 runs would be difficult to chase for Kingswood, Pasindu. Yes, of course, Akif. And talking about Nisala Aberatna, well, he's adapted to the conditions of the Kingswood bowlers, and he's giving a good game over to Kavija, Abdul, and every best bowler of the Kingswoodians. But yet they are not handing over the game, because we see now Kavija and Abdul Hakam as well, especially they are giving their maximum effort to get Nisala Beratna, who is a big barrier for them at the moment right now. Definitely, Pasindu. Watch out that delivery, just clipping off the pads of Nisala Beratna. Beautiful bowling by the Kavija Kamagi. Indeed. The crowd is gathering around the stadium here. The Randall's Pavilion is also fully crowded for the ending day today. Wonderful couple of deliveries by Kavija Kamage. Decent run rate by Dharmaraja College Candy. Just misses off the edge of Nisala Beratna. And that concludes the 36th over for the Dharmarajans. Dharmaraja College 117 runs for the loss of 5 wickets. A successful over for Kavija Kamage. No runs were scored. And with that, the 36th over of the day. Butter uturana naan epa EG bin natuwa epa Kara gana barbecue epa EG bin natuwa epa Pepperoni pizza epa EG
EGB Network, EGB Network, EGB Network. Well, now we are back with the 37th over. Amesh Rupasinghe coming back into the attack. A good length delivery and Malisha Rajakaruna on strike. And look at Malisha Rajakaruna, 1 run from 22 balls, and he's doing another considerable service out there on the pitch, because that's what the Rajans need in order to get Nisala Aberatna to be scored. Definitely Pasindu. Malisha Rajakaruna giving a good support to the batsman Nisala Aberatna. Down the track he goes, and absolute shot, runs for 4. Beautiful shot by Malisha Rajakaruna. That goes over the boundary, and that's the first boundary for the second session for the day. Look at how confidently he comes down the track and crashes that to the boundary. Wonderful batting effort by the batsman. Indeed, and that totals a score of 121 runs for the Rajans. Amesh Rupasinghe, talking about Amesh, he got 3 wickets just for 36 runs and rendering his service as a captain in the batting as well as in the bowling side as well. Slight bit of turn there. An off spin by Amesh Rupasinghe. Current partnership is at 20. 20 runs has been added to the 5th wicket partnership. Good leg delivery. Malisha Rajakaruna coming down the track and facing the deliveries. Of course, Akif. Now we see Malisha Rajakaruna is entering to the game, and getting both them to be scored is somewhat dangerous for Kingswoodians. Malisha Rajakaruna batting at 5 with 26 deliveries. Pretty obvious strike rate for a test match by Malisha Rajakaruna. And there goes the last delivery. Defend. Yes, a beautiful delivery, and that concludes the 37th over. Dharmaraja College 121 runs for the loss of 5 wickets. අපේ ලොක්කගේ ඩයිවර් මාතලීටවත් බෑනේ ඔච්චර වේගකින් කරත්ත දක්කන්න. කවුද? ඒගොල්ලෝ මොකද ඔච්චර වේගකින් සද්ද දාගෙන හයියෙන් යන්නේ? ඒ තමයි මේ රටේ ඉන්න දෙවිවරු. ගින්දරී 3. Dharmaraja is leading by 103 runs. Number of celebrations going over here at the pavilion of the Palakale Stadium. Straight to the fielder. Yes, Pasindu, as you said, the celebrations are getting higher and higher towards the end of the day. There would be a definite result here in this match. This is a very crucial session for both the colleges. Indeed, we would hope so, to get a definite decision here at the 116th Battle of the Maroons. The final definite decision was at 2015. Dharmaraja College won Battle of the Maroons on 2015, and yes, Pasindu, Dharmaraja College's last victory was in the year 2015. Kavijakamage has a good bowling attack in his arms, will definitely trouble the batsman. Yes, of course, Akif, and he needs to get onto his master plan in order to get the Kingswoodians to a favorable point, because now, at the moment right now, Kingswoodians are getting into a danger zone. If
because if the Rajans would score more and more without falling of wickets, that would not be great for the Kingswoodians. But let's see what will happen. A no ball signaled by the umpire. No balls, boys. These are very crucial in a test match like this. Anything above 200%, as I said before, will be definitely a good target for Dharmaraja College. Indeed, okay. Because currently Rajans are getting at 123 and they would be able. Definitely Pasindu. Not very good fielding by the Kingswood fielders there at the long off, at the mid off. And that should be strengthened by the Kingswoodians. The fielding and bowling, both of them. And well, the bowlers, Kavijagamage, especially Kavijagamage. And of course we have to say about Abdul Hakam. Both of the best bowlers for Kingswoodians are entering to the game and exerting their maximum effort. And Akif, talking about today, we have a great audience here because last two turns we were disturbed by the COVID-19 pandemic, as well as last year we didn't have the big match on the time because we had the match on September with the time schedules, with the past time schedules. Definitely, Pasindu. We should thank everyone for each and everyone supporting the Battle of the Maroons around the country. A miscommunication between the batsmen. That's the end of the 38th over. Dharmaraja College 123 for 5. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle. Good food, good life. Yoda balati viruweku men Savi bala pen vai men Power tool Men Power Tool. වැටෙත් ගොඩ අපිත් ගොඩ. Look at the audience. Many parents, viewers for the 116th Battle of the Maroons are gathered here today at Pallakala International Cricket Stadium. And today here, the organizers have made the Renders Pavilion over here today. A number of celebrities are going to give a color and add a color to this event. And here we come with the 39th over for the day, and Nisala Aberatna on strike with Malish Rajakarna at the non-striker's end. Well defended by Nisala Aberatna. Another beautiful delivery by Amesh Rupasinghe. Indeed, Akif, because Amesh Rupasinghe and Kavijagamage as well in the last over, they have been trying to get the wickets for the Rajans, but they've faced quite hard in that process. Definitely because Pasindu. yes, Nisala Aberatna and Malish Rajakaruna as well, as now they have adapted to the hard deliveries of them. A beautiful flying shot. off the sky, and that's a boundary for the Rajans as 4 run by Nisala Aberatna, totaling 33 runs for him just by 59 deliveries. From here, Pasindu, I would suggest the Dharmaraja captain to add more 100 runs to the score and declare the inning. Yeah, that would be a great target for them as well. Chasing 200 is yes, not quite hard for the Kingswoodians, as the Kingswoodians had just only a lead of 18 runs, but let's see what will happen today. Dharmaraja now leading by 109 runs. Nice try by Amesh Rupasinghe. And this continues, but the batsmen have adapted to get over what the bowlers are doing at the moment right now. Definitely Pasindu. Last ball of the over.
quick single there and a dive. Oh dear. Oh dear. Run out chance missed by Kingswoodians. A nice try. And that gets the end of the 39th over. Dharmaraja College 128 for the loss of 5 wickets. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. ක්‍රියාත්මක වීමට නියමිත වැත්තේ තරගයේ 40 වන පන්දුවාරයේ මහනුවර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. පන්දුවට පහර දෙන්නේ මහනුවර ධර්මරාජ විද්‍යාලයේ නිසලා අබේරත්න. අනෙක් කඩුල්ලේ රැඳි සිටිනවා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මලීෂා රාජකරුණා. පන්දු යැවීමට නියමිත වන්නේ කෙනල පීලියංග කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන්. ධර්මරාජ විද්‍යාලය පෙර සඳහන් කළ පරිද්දෙන්ම පෙර විස්තර විචාරවල සඳහන් කර පරිද්දෙන් මේ තමත් ආරක්ෂාකාරී පියවරක් මේ වන විටත් කළමනාකරණය කර ගනිමින් පවතිනවා. මේ ටෙස්ට් තරගයක් වන නිසාම ඔවුන්ගේම ක්‍රියාමාර්ගය ඉතාමත් අගය කළ යුතු කාරණාවක්. ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා ධර්මරාජ විද්‍යාලය. ඔව් ඇත්තටම කේනල් පිළිහංග ක්‍රීඩකයා පිළිබඳව කතා කරද්දී ඔහුගේ පන්දු ඉතාමත්ම හොඳින් දග කැවෙනවා පල්ලකැලේ තනතිරුව තුළ. ඔබට මතක ඇති පළමු වන ඉනිමේදීත් ඔහු කඩලු 3ක් ලබා ගන්න මහනුවර කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන්. මලීෂා රාජකරුණා පන්දුවට පහර දීමේ සූදානමෙන්. අවසන් කඩුල්ල ලෙස දැවී ගිය දිද සිල්වා ධර්මරාජ විද්‍යාලයේ තවත් ඉතා දක්ෂ දඟ කැවීමක් කේනුල පිහිලියාගේ තමත් ලාබාල ක්‍රීඩකෙක් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් තරග කරන මේ අවස්ථාව වන විට නිසලා බේරත්නගේ සහ මලීෂා රාජකරුණාගේ සම්බන්ධතාවය ලකුණු 28ක්. ඉල්ලීමක් කරනවා විනිසුරුවරයාගෙන්. ඉතාමත් හොඳ සබඳතාවයක් මේ වන විටත් ගොඩනැගෙමින් පවතිනවා ධර්මරාජ විද්‍යාලය තුලින්. විශේෂම ඩිසලා බේරත්න පන්දු 63ක් තුලදී ලකුණු 35ක් දනට ලබාගෙන තිබෙනවා. ක්‍රියාත්මක වන්නේ 40 වන පන්දු වාරය. ක්‍රියාත්මක නියමිත ඇත්තේ 40 වන පන්දු වාරයේ අවසාන පන්දුව. ආරක්ෂාකාරී ප්‍රහාරයක් නැවතත් එමනි ලකුණු පන්දුවත් සමගින් අවසානයේ සන්නිධානය කරන්නේ 40 වන පන්දු වාරයේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. පන්දු වාර 40ක් අවසානයේ මහනුවර ධර්මරාජ විද්‍යාලය කඩලු 5ක් දැවී ලකුණු 129යි. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. ක්‍රියාත්මක වෙනවා 41 වන පන්දු වාරය.
නිසලා බේරත්නගේ පිටෙන් තවත් එක හතරේ පහරක් වාර්තා වරවා නිසලා බේරත්න මෙම ඉනිමේ මුල සිටම නිසලා බේරත්නගෙන් ඉතාමත් දක්ෂ පන්දුවට පහර දීමක් නිරූපණය වුණා. ඔබට දැන් එහි පුනරූපණ බලා ගන්න පුළුවන්. විමසුම්කාරී ලෙස කල්යල් බලා එල්ල කර ප්‍රහාරයක් ඉතාමත් දක්ෂ ප්‍රහාරයක්. අනිවාර්යෙන්ම තවත් නිලගුණ පන්දුවක්. නිසලා බේරත්නගේ පිටෙන් තවත් එක් හතරේ පහරක් වාර්තා වනවා. ඉතාමත් දක්ෂ ලෙස මේ වන විට නිසලා බේරත්න තමගේ පිට හසුරමින් පවතින විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. කිංස්වුඩ් ක්‍රීඩකයන්ගේ පන්දුවේ දෝලනය පන්දුවේ රිද්මය වූ මනාව වටහාගෙන තිබෙනවා. ඔබට දැන් මේ හතරේ පහරේ පුනරූපණ බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. මෙසේ විමසුම්කාරී ලෙස පහර දීම ඇත්තෙන්ම විශිෂ්ට ලෙස අගය කළ යුතුයි. මේ වන විට ඔවුන් දෙදෙනාගේ සම්බන්ධතාවය ලකුණු 36ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඇත්තටම කඳුරට සුරෝහිත සංග්‍රාමයේ ප්‍රධාන අනුග්‍රාහකත්වය දරන්නේ ස්ලිට් ආයතනය. ඔබට මෙම සජීවීකරණය batsman.com එහෙමත් නැත්නම් batsman.com Facebook පිටුව කිංස්වුඩ් විද්‍යාලයේ නිල මාධ්‍ය ඒකකයේ YouTube ගිණුම කිංස්වුඩ් YouTube නාලිකාවෙන් සජීවීකරණය වනවා. ඔබට නැරඹීමේ හැකියාව පවතිනවා. අමේෂ් රූපසිංහ තවත් දක්ෂ හතරේ පහරක් මාලීෂ් රාජකරුණාගේ පිටෙන් යනුව ධර්මරාජ විද්‍යාලය පිළ කඩලු 5යි ලකුණු 142යි. ඔබට දැන් මේ පුනරූපණ බලා ගැනීමේ හැකියාව පවතිනවා. මම පෙර සඳහන් කර පරිදිම යම් කිසි ආකාරයක ආරක්ෂාකාරී ඉනිමකින් අනතුරුව ඔවුන් දැන් ආක්‍රමණශීලී ලෙස පන්දුවට පහර දෙමින් පවතිනවා. කිංස්වුඩ් ක්‍රීඩකයන්ගේ රිද්මය මනාව තහවුරු කරගෙන සීමාවත් දෙසට ඇදී යනවා. නමුත් කිංස්වුඩ් ක්‍රීඩකයන් විසින් රැක ගන්නවා. ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් මේ අවස්ථාවට විට කිංස්වුඩ් ක්‍රීඩකයන්ගෙන් පිළිබිඹු වෙනවා. අවසන් වන්නේ 41 වන පන්දුවාරයේ මහනුවර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පන්දුවාර 41ක් අවසානයේ ධර්මරාජ විද්‍යාලය කඩලු 5ක් දැවී ලකුණු 143යි. ක්‍රියාත්මක වනවා තරගයේ 42 වන පන්දුවාරය ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්.
මලේසියා රජකරුණා පන්දුවට පහර දීමේ සූදානමින් ආරක්ෂාකාරී ප්‍රහාරයක් විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. පසුගිය පන්දු වාරය තුල 4 පහරවල් 3ක් අපට දැක ගැනීමට හැකියාව ලැබුණා. ඉතාමත් දක්ෂ ක්‍රීඩා විලාසයක් මහනුවර ධර්මරාජ විද්‍යාලය. කේනුල පිහිලි අංක ඉතාමත් දක්ෂ ලෙස පන්දුව රඳවා ගත්තා ඔහුගේ අතේ. නමුත් යම්කිසි ආකාරයක ආබාධයක් සිදුව ඇති බවක් ඔය පෙනී යන්නේ. කෙසේ වෙතත් කිංස්වුඩ් ක්‍රීඩකයන් ඉතා දක්ෂ උනන්දුවෙන් යුතුව සිදු කරන පන්දු රැකීමක් අපිට මේ අවස්ථාව වන විට බලා ගැනීමට පුළුවන්. ඔබ ඇත්තටම 116 වන කන්දු උඩට සුළු මෙන්න මේ පුනරූපණය අද දවසේදී අත්‍තරම පළකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට දේශගුණය කාලගුණය පැත්තෙන් නම් ඉතාමත් හොඳ සහායක් ලබා දෙනවා. ඊයේ දිනේදී මෙන්ම අද දිනේදී ඉතා සෞම්‍ය කාලගුණයක් පළකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට අවධානය යොමු කළ යුතුයි. ඊයේ දිනේට සාපේක්ෂව ධර්මරාජ ක්‍රීඩකයන්ගේ අද පන්දුවට පහර දීම ඉතාමත් යම්කිසි ආකාරයකින් දියුණු වේ ඇති බවක් පෙනී යනවා අපිට. පසුගිය කඩුල්ල වෙනුවෙන් ක්‍රීඩාගාරය වෙත ගමන් කර ඕනාජිත සිල්වා පන්දු 49ක් තුළදී ලකුණු 28ක් ඔහු රැස් කරන්නට සමත් වුණා. මහනුවර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මලේසියා රාජකරුණා පන්දුවට පහර දීමේ සූදානමින් තවත් ආරක්ෂාකාරී ක්‍රියා වාර්ගයක් මහනුවර ධර්මරාජ විද්‍යාලයෙන්. මලේසියා රාජකරුණාගේ සහ නිසල අබේරත්නගේ දැන් සමතතාවය ලකුණු 42ක්. ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා ධර්මරාජ විද්‍යාලය. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි කේනුල පිහිලි අංකකින් ඉතාමත් දක්ෂ පන්දු යැවීමක් අපට මේ අවස්ථාවේදී නිරූපණය වෙනවා. දක්ෂ දග කැවීමක් ඔහුගේ. නිසල අබේරත්න ලාබාල ක්‍රීඩකයා මහනුවර ධර්මරාජය වෙනුවෙන්. හොඳ පන්දු රැක ගැනීමක් එම අවස්ථාවේදී යනු ධර්මරාජ විද්‍යාලයේ පිළ ලකුණු 126ක් ඉදිරියෙන් කිංස්වුඩ් ඉදිරියට වඩා නිසල අබේරත්නට තවත් ලකුණු 6ක් පමණයි අවශ්‍ය වන්නේ ඔහුගේ අර්ධ ශතකය පූර්ණය කිරීමට. ක්‍රියාත්මක වීමට නියමිතව ඇත්තේ 42 වන පන්දු වාරයේ අවසන් පන්දුව. පන්දු යැවීමට කේනුල පිහිලි අංග කිංස්වුඩ් විද්‍යාලයෙන්. කිංස්වුඩ් කණ්ඩායම් නායකයා මේ වෙලාවේ වැඩිපුරම තරගය සඳහා යොදවන්නේ දගපන්දු යවන්න. ඔහු යම් කිසි පිටියේ වාසියක් ලබා ගැනීමට තැත් කරනවා විය යුතුයි. කේනුල පිහිලි අංගකින් ඉතාමත් දක්ෂ දඟ කැවීම මේ අවස්ථාවේදී සිද්ධ වෙනවා. මනා පීඩනයක් ධර්මරාජ කණ්ඩායමට එල්ලවනවා ඔහුගෙන්. එක් වන පන්දු වාරය ලෙස අවසන් වූයේ යනුව ධර්මරාජ විද්‍යාල පිළ 144යි කඩුළු 5යි දැන්. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ.
ක්‍රියාත්මක වීමට නියමිතව ඇත්තේ තරගයේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් 43 වන පන්දු වාරය. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි කේනුල පිහිලියංගගේ අවසාන ඕවරය. අවසාන පන්දු වාරය තුලදී ඔහු 11ක් පමණයි ධර්මරාජ විද්‍යාලයට ලබා දී ඇත්තේ ඔහුගේ පන්දු වාරය තුලදී. මෙම තත්ත්වය අනුව මහනුවර කිංස්ෆුඩ් විද්‍යාලය පිළ ඉක්මනින් කඩළු දවාගත යුතුයි ධර්මරාජ විද්‍යාලය. අතන මලීෂා රාජකරුණා ක්‍රීඩකයා නිසල අබේරත්න සමග හොඳ ශබ්දතාවයක් ගොඩනගා ගනිමින් පවතින මේ අවස්ථාවේදී තවත් දක්ෂ 4 පහරක් මලීෂා රාජකරුණාගේ පිටෙන් ධර්මරාජ විද්‍යාලයේ දල ලකුණු ලබා ගැනීමේ වේගය ක්‍රමක්‍රමයෙන් ඔවුන් වැඩි කර ගන්නවා මේ අවස්ථාවේදී. විශේෂයෙන්ම දෙවැනි තරගයක් තුලදී මාර පෙර සඳහන් කළ පරිද්දෙන්ම විමසුම්කාරී ලෙස පන්දුවට පහර දීම ඉතාමත් අගය කළ යුතු කාරණාවක්. ධර්මරාජ විද්‍යාලය නිවැරදි තාක්ෂණික ක්‍රමවේද අනුගමනය කරමින් අද දවසේදී ලකුණු ලබා ගැනීමේ වේගය ක්‍රමක්‍රමයෙන් වැඩි කර ගන්න ආකාරය පෙනී යනවා. ඒ වගේම කවිජගමගේ තමා දක්ෂ ක්‍රීඩකයෙක් කිංස්වුඩ් විද්‍යාලයෙන් බිහි වූ ඔහු මේ වන විට මෙම තරගය තුලදී එක් කඩුලක් දවාගෙන තිබෙනවා. ලකුණු 32ක් පමණයි මහනුවර ධර්මරාජ විද්‍යාලයට ඔහු ලබා දී ඇත්තේ. කවිජගමගේ කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් දග පන්දු යවන්නේ. ඔහු 116 වන කන්දුරට සුලෝහිත සංග්‍රාමයට එක්වන තුන්වන අවස්ථාව. නිසලා බේරත්න පන්දුවට පහර දීමේ සූදානමින් තවත් ආරක්ෂාකාරී පියවරක් යනවා. නිලකුණු පන්දුවක් ලෙස සනිටුහන් වෙනවා. වර්තමාන නිසලා බේරත්නගේ සහ මලීෂා රාජකරුණාගේ සම්බන්ධතාවය ලකුණු 48ක්. තවත් එක් ලකුණක් සඳහා නිසලා බේරත්න හා මලීෂා රාජකරුණා පැති මාරු කර ගන්නවා. ඒ අනුව ධර්මරාජයේ මෙම ඉනිම ලකුණු 150ක් දක්වා ඉහළ යනවා. එම ලකුණත් සමගින් දක්ෂ ලෙස පන්දුව රඳවා ගන්නවා කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු රකින්න ක්‍රීඩකයින්. ඒ අයුරින් නිමාවට පත්වන්නේ තරගයේ 43 වන පන්දු වාරය. 43 වන පන්දු වාරයේ අවසානයේ ධර්මරාජ විද්‍යාලය කඩළු 5ක් දැවී ලකුණු 150යි. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. ක්‍රියාත්මක වීමට නියමිත වැත්තේ තරගයේ 44 වන පන්දු වාරය. නිසලා බේරත්න මේ වන විට පන්දු 71ක් තුලදී ලකුණු 45ක් ලබාගෙන තිබෙනවා. ඔහුට තවත් ලකුණු 5ක් විතරයි අවශ්‍ය වන්නේ ඔහුගේ අර්ධ ශතකය පූර්ණය කිරීමට. නැවතත් කිංස්වුඩ් නායකයා යොදාගන්නේ දග පන්දු යවන්නේ නැවතත් කෙනුළු පිළිහංග. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි කිංස්වුඩ් දඟ පන්දු යවන බලයනිය හමුවේ ධර්මරාජ කණ්ඩායමට යම්කිසි පීඩනයක් එල්ල වෙනවා. අනිවාර්යෙන්ම ඔවුන්ගේ දඟ කැවීම හමුවේ ඔවුන්ගේ ලකුණු ලබා ගැනීමේ වේගය යම්කිසි ආකාරයකින් අඩාල වෙනවා. එම නිසා විය යුතුයි කිංස්වුඩ් නායකයා දඟ පන්දු යවන්නන් මෙම තරගයේ මෙම කඩුල්ල සඳහා යොදාගන්නේ. අතෝෂිම්
තවත් එක් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා ධර්මරාජ විද්‍යාලය. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු ලබා ගැනීමේ වේගය අඩාල කිරීමට කිංස්වුඩ් විද්‍යාලයේ කිංස්වුඩ් විද්‍යාලයේ නායකයා ඉතාමත් දක්ෂ ලෙස ස්ථානගත කිරීම වල ක්‍රීඩකයන් දමා තිබෙනවා. දක්ෂ පිටිය සැකසීමක් ඇත වශයෙන්ම. ධර්මරාජ විද්‍යාලයේ 6 වන කඩුල මෙම අයුරින් දැවී යනවා. මලීශ්වර රාජකරුණා ලකුණු 16ක් ලබාගෙන සිටියදී කේනුල පිළිහංග විසින් මෙම ඉනිමේදී දවාගනු ලබන පළමු වන කඩුල්ල. කේනුල පිළිහංග දක්ෂ ලෙස කඩුල්ල ලබාගත් අනුව ධර්මරාජ විද්‍යාලය 6 වන කඩුල්ලේ බිඳ වැටුනේ. දැන් ධර්මරාජ ලකුණු පූර්ව කඩුළු 6ක් දැවේ ලකුණු 151යි. ඔබට දැන් එහි පුනරූපණ දැක බලා ගැනීමට හැකියාව තිබෙනවා. කඩුල්ලෙන් අපට ගිලිහි ගියේ ලකුණු 50ක සම්බන්ධතාවයක්. මලීෂ්‍ය රාජකරුණා පන්දු 47ක් තුළදී ලකුණු 16ක් රැස් කර ක්‍රීඩකයෙක් 4 පහරවල් 3ක්ද සමගින් Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. තරගය නැවතත් ආරම්භ වනවා. තමත් දක්ෂ ලෙස කේනුල පිළිහංග ක්‍රීඩකයා පන්දුව දග කවන ආකාරයක් තමයි පෙන්වන්නේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් නවපිතිකරු ලෙස ධර්මරාජ කණ්ඩායමේ නායකයා තිසරුවන්නේ නායක. දක්ෂ ආරක්ෂකකාරී පිරිහාරණයක තිසරුවන්නේ නායක නියලෙන් උත්සාහ කරන ආකාරයක පෙනයන්නේ. මේ අවස්ථාවේදී ඔහු සිදු කළ යුත්තේ අනිවාර්යයෙන්ම වේගෙන් ලකුණු රැස් කරන නිසලා බේරත්නට අනික් පස කඩුල ආරක්ෂා කර දීමක්. කේනුල පීලියංග සුලෝහිත සංග්‍රාමයෙන් සදා එක්වන ප්‍රථම අවස්ථාව. එවැනි අවස්ථාවකදී මෙතරම් දක්ෂකම් පෑම ඉතාමත් ප්‍රශංසනීය කරුණක්. එයාරි නිමාවට පත්වෙන්නේ තරගයේ 44 වන පන්දුවාරය. පන්දුවාර 44ක් අවසානයේ මහනුවර ධර්මරාජ විද්‍යාලය කඩුළු 6ක් දැවේ ලකුණු 151යි. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් පවර් ටූල් වැටෙත් ගොඩ අපිත් ගොඩ. ක්‍රියාත්මක වෙනවා 45 වන පන්දුවාරයේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් නිසලා බේරත්න පන්දුවට පහර දීමේ සූදානමින්. ඔහු දෙවන අවස්ථාව මේ සුලෝහිත සංග්‍රාමයේ සඳහා එක්වන මෙම තරගයේදී ඔහු දෙවන ඉනිමේදී පන්දු 73ක් තුලදී දැනට ලකුණු 46ක් ලබාගෙන සිටිනවා. ඔබට දැන් පෙර උඩ පන්දුව රැක ගැනීමේ පුනරූපණ බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ධර්මරාජ විද්‍යාලයේ අවාසනාවන්තම කඩුල්ල කිංස්වුඩ් විද්‍යාලයට අත්‍යවශ්‍ය වූ කඩුල්ලක්. තාමත් හොඳ පන්දුවක් එම අවස්ථාවේදී. පන්දුව නතර කිරීමට සමත් වෙනවා නිසලා බේරත්න ධර්මරාජ විද්‍යාලය.
මේ වන විට ධර්මරාජ විද්‍යාලයේ දල ලකුණු එකතු වීමේ වේගය ලකුණු 3.43ක්. නිසලා බේරත්න තවත් ලකුණු 4ක් පමණයි ඔහුගේ අර්ධ ශතකයේ පූර්ණය කිරීමට අවශ්‍ය වන්නේ. පන්දු යොමු කරන්න නේනුක දිසානායක මහනුවර කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් ඔහුගේ ප්‍රථම පන්දු වාරයයි මේ පන්දු වාරය ඔහු දැන් පන්දු 3ක් දම අවසන්. නමුත් තවමත් කිසිදු ලකුණක් ඔහු ධර්මරාජ විද්‍යාලයට ලබා දෙන්නේ නැහැ. ඔහු පෙර සඳහන් කළ පරිදිම මිනුග කිංස්වුඩ් කණ්ඩායමේ නායකයා ඊටමත් දක්ෂ ලෙස ඔහුගේ පන්දු යැවීම දිය යුත්තේ බාර දිය යුත්තේ කාටද කියන වග මනාව තහවුරු කරගෙන තිබෙනවා. දඟ පන්දු යවන්නන් වැඩි වශයෙන් ඔහු මෙවැනි නිම තුලදී භාවිත කරන බවකුයි පෙනී යන්නේ. නේනුක දිසානායක හොඳ දඟ කවන්නෙක්. ඒ සාර්ථක වීගෙන යන අයරුත් අපිට දැන් දැක ගැනීමට පුළුවන්. ක්‍රියාත්මක වන්නේ 45 වන පන්දු වාරයේ 5 වන පන්දුව. තිසරු වන්නේ නායක ආරක්ෂාකාරී පිළිවෙලක් අනුගමනය කරනවා නේනුක දිසානායකට එරෙහිව. හතලිස් වන පන්දු වාරයේ අවසන් පන්දුව. ලකුණක් කරා පැතිමාරුවෙන්ට එම අවස්ථාවක් හමුවන්නේ නැහැ. එයාරි නිමාවට පත්වන්නේ තරගයේ 45 වන පන්දු වාරයේ පන්දු වාර 45ක අවසානයේ ධර්මරාජ විද්‍යාලයේ මුළු ලකුණු සටහන කඩුළු 6ක් දැවී ලකුණු 152යි. Dharmaraja College is 152 runs for the loss of 6 wickets at the moment, and they're leading by 134 runs. Yeah, Kenula comes for the 46th over here. Nisala Beratna on a very good 47 run inning. He's playing brilliantly at the moment for the team. Yeah, he just needs 3 runs for his half century here. At a needed moment, he produced that 47 runs, which is a very, which was very special for the team. His contribution was very crucial. We can see Nisala is watching the ball very good, in a very good manner, which allows him to play and select shots well according to the bowlers. Kenula Pihilianga, of course, a very talented bowler, but Nisala is managing him well. Another single. These singles, Sandakit, we saw a lot of singles. Dharmaraja batsmen were taking a lot of quick singles. I think that helped them to build up a good score compared to the first innings at the moment. Yeah, those special quick singles made them very easy for their targets, and not only that, Kingswood side was a little bit frustrated because of those singles. What do you think about that? Yeah, Kenula Pihiliang again. You can see when it comes to the partnership between Nisala Beratna and Malish Rajakaruna as well, we saw that Nisala was scoring runs, and then there was Malish Rajakaruna who was staying in the wicket, protecting the wicket, not going for huge shots and huge runs. That is what you should do as smart cricketers. One batsman will be striking.
and the other batsman at the other end will be protecting the wicket. So we can see the skipper of Dharmaraja College again on the crease, Tisarwani Naika. He's doing the exact same thing Malish did before he got out. Yeah. Though Dharmaraja steady here, but now Kingswood side need a real breakthrough. They are in real need of a breakthrough here, because they need to end the Rajan's innings. Nisala goes for another single. He's just one run short from his first maiden half century in the Battle of Maroons. It's the last delivery of Kenula's over. Swing and a miss for Tisarwani Naika. Kenula is at the moment, Dharmaraja is 155 runs for the loss of 6 wickets at the end of the 46th over. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක කාඩ් එකකින් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ හන්දියේ කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. Nenuka Disanayaka with the ball. Nisala Aberatne on strike. The non-striker batsman and the bowler collided at that moment, and we can see Dharmaraja is having a good run rate as well of 3.36 runs per over. They were really consistent in that run rate. They were all around 3.2. And here goes Nisala Aberatne to the non-striker's end, and that is the maiden half century for Nisala Aberatne. He has been playing a brilliant half century, a brilliant inning for Dharmaraja College in a much more needed moment. Nisala Aberatne, one of the youngest players, just 17 years old, and he is up there on the throne today in the 116th test encounter of the Battle of Maroons. His knock was very important for the Rajan's innings, as it was the basement for the Rajan's innings. A beautiful inning by Nisala Aberatne. Some classy shots. We saw some amazing cover drives. 8 boundaries in his half century. A very much needed half century for the team, and Nisala Aberatne, despite being a young player for the team, he did his job for the team, and no doubt he is one of the talented players in the team. And Sandhit, that was the second half century of 116th Battle of Maroons. We saw Amesh Rupasinghe, the skipper of Kingswood College, scoring half century for their side at the first innings. There were no half centuries from Dharmaraja side in the first innings. And now Nisala Aberatne scored a half century for Dharmaraja, making it 2 half centuries of the 116th Battle of Maroons, Yeah. right? Those concludes the good cricket in here. And also Jenuka, you can see the favorable conditions over here for the players here, and this is the best ever condition for every cricketer that they could play in a test match. Yes, Sandhit, speaking about the pitch, Pallakele is known to be a favorable pitch for the batsmen, and if you set up on the crease, it would be an easy ground to score some runs, and that is exactly how Amesh Rupasinghe and Nisala Aberatne scored runs, by setting up first and then going for big shots and big boundaries. And that is some smart and sensible cricket by the two batsmen.
and every other batsman who scored runs did the same exact thing. So today it is proving that this pitch is good for an appeal, and the umpire says no. It looked like a bat pad, but somehow it is not a wicket. So at the end of the 47th over, it's 158 for the loss of 6 wickets. Here we see the 50 scored by Nisal Aberadna. It was really crucial at this moment of this game. It helped the Dharmaraja team to build up their inning at this crease. Though they were unstable in their first inning, but now they are very steady at the crease. They have a decent score at their scoreboard. Yeah, class inning from Nisal Aberadna. We saw some amazing shots, some amazing cover drives all over the ground. He played amazing shots, bringing up it to a 51-run inning. Kianula Pihliangin comes with the ball. Another quick single and miss field, and it is racing to the boundary. Will it find the boundary? No, it doesn't. Great recover by the Kingswood fielders. Kingswood fielders are very energetic in the field. Not only the fielders and cricketers, the pavilion is very energetic. You can see some smiling faces all over the pavilion. That was an amazing recovery by the fielder of Kingswood College. Kianula Pihlianga in comes for the second delivery. The left arm offie of Kingswood took 3 wickets in the first innings, bowled really well, and he's doing the exact thing. Another edge from the Dharmaraja batsman. Kianula is a very talented young cricketer from Kingswood side, and he is currently representing the Central Province squad. You can see the scoring areas of Nisal Aberadna. 19 singles, 1 threes and 8 boundaries. All over the ground you can see the boundaries and the scores that the areas he scored. A good save by Kianula. There was so much discussions going on yesterday about an incident happened on the ground, and everyone was criticizing Nisal Aberadna for some reasons that were not valid at some points. But somehow Nisala proved that he is a good batsman. Another amazing cover drive by Nisal Aberadna, and it finds the boundary. He's proving ball by ball, over by over. He's proving how good he is, why he's a good batsman, why is he playing for the team. Nisal Aberadna is playing an absolute amazing inning for the side. Now the Kingswood side is under absolute pressure. They need a relief, so they try new ways to get the wicket of Nisal Aberadna. Let's see what will happen in this game. Despite the criticize and everything, Nisal Aberadna showed how he can perform, how much of a good cricketer he is.
and still he is proving that for the side. So speaking about the weather conditions, Sandakit, we saw yesterday it was a very sunny day, and at around 4 o'clock yesterday there were small rains. Do you think that there will be a small rain today afternoon as well? No, I guess this favorable condition will be continuing for until the match ends. Let's hope so. Another great shot by Nisala Aberatne onto the onside. These are difficult shots to score, but he's just continuing to prove how good he is at those shots. His footwork is absolutely brilliant. මේ වන විට ක්‍රියාත්මක වන්නේ 48 වන පන්දුවාරේ. අවසාන පන්දුවාරයේ අවසාන පන්දුවට එළ කළ 4 පාල නිසල ක්‍රීඩකයා විසින් නිසල අබේරත්න ධර්මරාජයට ඉතා වටිනා ඉනිමක් ක්‍රීඩා කරමින් සිටිනවා. මේ වන විට ධර්මරාජ කණ්ඩායම කිංස්වුඩ් කණ්ඩායම ලකුණු 152ක ඉහළින් සිටිනවා. පන්දු විමුඛන්නේ නේනුක දිසානායක. නැවතත් වැරෙන් පහරක් එල්ල කරනවා. නමුත් 4 සීමාව දෙස යාමට නොදී මිඩුවන් කලාපී පන්දු රකින්න විසින් ට්‍රැක් කරන්න බලනවා. අවසාන කඩුල දැවී ගිය මල්ලීෂ රාජකරුණා ඔහු පන්දු 47ක් තුළ ලකුණු 16 රැස් කරගෙන තමා පිටින් විතර යාම සිදු වුණේ උඩ. ලකුණු රැස් කර ගැනීමට හැකිවන්නේ නැහැ ආරක්ෂාකාරී පියවර ඉසලා අබේරත්න විසින්. මේ ස්ථානයේ අපිට පෙනී යන ඉසලා අබේරත්න සහ තිසරු වර්ණා විසින් අග්‍රණා සමතාවයක් ලබා ගැනීමට තමයි කටයුතු කරන්නේ. ලකුණු 20ක සමතාවයක් පිටිකරුවන් දෙදෙනා අතර ගොඩනැගී තිබෙනවා මේ අවස්ථාවේදී. ඉතාමත් හොඳ පන්දු රැකීමක් කිංස්වුඩ් විද්‍යාලයක් පන්දු රකින්නන්ගෙන්. අතරම බරණ රත්නායක පන්දු රකින්න විසින් කටයුතු කරන විට ඔහු 116 වන සුලෝහිත සංග්‍රාමයේ තමයි ඔහුගේ පළවෙනි තරඟ විදිහට ශ්‍රී ලංකාන්නේ. ක්‍රියාත්මක වන්නේ 48 වන පන්දුවාරේ 4 වෙනි පන්දුවයි. නැවතත් ලකුණු ලබා ගැනීම හැකිවන්නේ නැහැ නිලකුණු පන්දුවක්. ධර්මරාජ කණ්ඩායම කිංස්වුඩ් කණ්ඩායමට 190ත් 200ත් අතර වඩා ඉලක්කයක් ලබා දුනොත් සමහර විට ධර්මරාජ කණ්ඩායමට හැකිවන්නට දිනන්නට හැකිවන්නට පුළුවන්. ඔවත් අවශ්‍යම ධර්මරාජ කණ්ඩායම ක්‍රීඩා කරන ක්‍රීඩා විලාසයත් අනුව ඔවුන්ට කඩලු 4ක් අත තිබෙනවා. ඒ නිසා ඔවුන්ට ලෙහෙසියෙන්ම කඩලු සියල්ලන් දැවී අවසන් වන විට ලකුණු 200 සීමාව පසු කරන්න අවස්ථාවක් තිබෙනවා. මේ ආකාරයෙන්ම පන්දුවට පහර දුනොත් 49 වන පන්දුවාරයේ අවසානයේ ධර්මරාජ කණ්ඩායම 173යි කඩලු 6. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever.
Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් කවිඳු මනහර ලකුණු 9කුත් අරෝෂ මහගෙදර ලකුණු 4ක් හා ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් ආයත අති විශිෂ්ට පිටිකණගෙන පුලිඳු පෙරේරා ලකුණු 32කුත් ඉසුරු පන්නර ලකුණු 29ක් මොනාන්දිද්ද සිල්වා ලකුණු 28යි මේ වෙනකොට මල්ලිශ්‍රී රාජකරුණා ලකුණු 16 මේ වෙනකොට කඩුල්ලේ රැඳී සිටින නිසල අබිරණ ලකුණු 63ක් රැස් කරගන්නවා කිංසුඩ් කණ්ඩායම දෙස බලන විට කිංසුඩ් කණ්ඩායම වෙනුවෙන් කේන්ල පිරියංග කඩලු 1කුත් අබ්දුල් හකාම් කඩලු 1කුත් කවිචකමගේ කඩලු 1ක් සහ අමේෂ් රූපසිංහ කිංසුඩ් කණ්ඩායමේ නායකයෙකු විසින් කඩලු 3ක් රැස් කරගෙන ලබනවා කිංසුඩ් නායකයා පන්දු යවන්නන් 7 දෙනෙක් යොදාගෙන තිබෙනවා දෙවන ඉනිමේදී ධර්මරාජ දෙවන ඉනිමේදී පන්දු යැවීම සඳහා පන්දු යවන්නන් 7 දෙනෙක් යොදාගෙන මින් පන්දු යවා තිබෙනවා ධර්මරාජ කණ්ඩායමට. ඔබට මේ දිස්සන්නේ ධර්මරාජ කණ්ඩායමේ පිටිකරුවන් විසින් තම ලකුණු රැස් කරගත් ආකාරයයි ඔවුන් එහිදී වැඩිම ලකුණු රැස් කරන මේ ලකුණු 4 සීමාව පසු කරමින් තමන්ගේ ධර්මරාජ කණ්ඩායමේ ලකුණු ලබාගෙන සිටිනවා. ඉතාමත් හොඳ සම්බන්ධතාවයන් කිහිපයක් ධර්මරාජ ඉනිමේ තිබෙනවා. පුලිඳු පෙරේරා නිසල අබේරත්න සහ ඔනාජි දිසිල්වා අතර ලකුණු 41ක සම්බන්ධතාවයක් තිබෙනවා. මලීෂ රාජකරුණා සහ නිසල අබේරත්න සමගින් ලකුණු 50ක සම්බන්ධතාවයක් මේ වන විට පිටියේ රැඳී සිටින තිසරු වනිනායක සහ නිසල අබේරත්න අතර ලකුණු 22ක සම්බන්ධතාවයක් පවත්වාගෙන යමින් තිබෙනවා. නිසල අබේරත්න ක්‍රීඩකයා ධර්මයක් වේගයෙන් පන්දුවට පහර දෙමින් ධර්මරාජ ලකුණු පුවරුව ඉහළ නැංවීමට උත්සාහ කරන බවක් මේ අවස්ථාවේ දිස්සෙනවා. ඔය අත් වශයෙන්ම කතා කරන විට එම වේගයෙන් පන්දුවට පහර දෙන්න එම වේගයට පන්දුවට පහර දෙන ධර්මරාජ ක්‍රීඩකයන් හට කිංසුඩ් කණ්ඩායමේ පන්දු යවන්නන් යම්කිසි පීඩනයක් ඇති කරන ආකාරය තමයි පෙනී යන්නේ. අමේෂ් රූපසිංහ කිංසුඩ් කණ්ඩායමේ නායකයා විසින් 49 වන 50 වන පන්දු වාරයේ පන්දු යැවීම වගකීම් බාර ගන්නවා. පන්දු බ්ලාස්ට් කිරීම සිදු කර ගන්නවා. පන්දුවට ලකුණු ලබා ගන්න හැකියවන්නේ නැහැ. කිංසුඩ් විද්‍යාලයේ නායකයා තරමක් දඟපන්දු යවන්නන් කෙරේ විශ්වාසය තබා ගෙන තිබෙනවා. දෙවන ඉනිමේදී වැඩි වශයෙන් දඟපන්දු යවන්නන් යොදාගෙන තිබෙනවා. ඉහළ ඩොසවා පහරක් එල්ල ගන්නවා. ලකුණු 4ක් හිමි කර ගන්නවා. තිසරු වනිනායක තම කණ්ඩායම වෙනුවෙන් ලකුණු 4ක් ලබා ගන්නවා. ඒ අනුව මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 170 දක්වා 177 දක්වා ඉහළනවා. අඩලු 6ක් දෙවේ. ඔබට මේ දිසන්නේ පුනරුපණය පන්දුව මිඩෝන් කලාපය දෙසින් 4 සීමා රුඩින් ඇදී යවන හැකියවන්නේ නැහැ. 4 සීමාවට පාලින් පසු කර යනවා. ඒ තාත්ති විශිෂ්ට පිටිහරණය. ඉස්සරු අනිනායක ධර්මරාජ කණ්ඩායමේ නායකයා
පන්දුර ලකුණු ලබාගෙන හැකන්නේ. මේ වුණේට අපිට පෙනියන්නේ තිස්සරු වනිනායක හා නිසල අබේරත්න කින්සුට් කණ්ඩායමට දෙන ලබන ඉලක්කය ඉතා ලේසි පාසු එකක් විය නොහැකි බවයි. ඔහු දැවී යාමට දාසන නමුත් ඒ දැවී යන්නේ නැහැ. හතරේ සීමාව දෙස ඇදිනවා. හතරේ සීමාවට යයිද හතරේ සීමාව පාසු කර යනවා. ඉතා අවාසනාවන්ත ලෙස පන්දුර රැකගැනීම සමත් වන්නේ නැහැ. නැසැදී අමතර ලකුණු 4ක් ධර්මරාජ විද්‍යාලය කණ්ඩායමට හිමිවෙනවා. කින්සුට් කණ්ඩායමේ ක්‍රීඩකින් දෙදෙනෙකු උත්සාහ කරද එම පන්දුව නවතා ගැනීමට නොහැකි වුණා. ඔවුන් ඉතාමත් ලොකු උත්සාහයක් දරුවා එම පන්දුව හතරේ සීමාව වසරදී නවතා ගැනීමට. නමුත් ඔවුන්ට එය නොහැකි වුණා. අවාසනාවන්ත ලෙස එය නොහැකි වුණා. මේ වන විට ධර්මරාජ කණ්ඩායම කින්සුට් කණ්ඩායමේ පළමුවෙනි උරල් ලකුණු 163ක ලකුණු 163ක් ඉදිරියෙන් සිටිනවා. නැවතත් පන්දුව ස්ක්වයර් එක කලාප දෙසට බ්ලාස්ට් කරනවා. පෙර පන්දුවාරයේදී ලබාගත් කුඩා විරාමයෙන් අනතුරුව ධර්මරාජ විද්‍යාලයේ පිතිකරුවන් වේගයෙන් ලකුණු රැස් කිරීමට උත්සාහ කරනවා. ඉතාමත් වේගවත් පහරවල් වේගවත් ලෙස ඉතාමත් කෙටි ලකුණු ලබා ගැනීමෙන් තම ඉනිමේ ලකුණු සංඛ්‍යාව ඉහළ නැංවීමට උත්සාහ කරනවා. ඒ අතරේ මේ ශූපසිංහ කින්සුට් කණ්ඩායමේ නායකයා තමන්ගේ උපරිම උත්සාහ දන්නවා මෙම කඩුල්ල බිඳ දමා මෙම සම්බන්ධතාවය බිඳ දමන්න. ඔය අතවශ්‍යම අමේෂ් රූපසිංහ කින්සුට් කණ්ඩායමේ නායකයා විසින් කින්සුට් කණ්ඩායමේ ලකුණු 3ක් කඩලු 3ක් ලබා ගන්නවා. ලකුණු 60ක් ලබා දී මතක් කරන්න ඕනේ පසුගිය ඉනිමේදීද අමේෂ් රූපසිංහ කින්සුට් කණ්ඩායමේ නායකයා ඉතාම දක්ෂ ලෙස පන්දු යමින් කඩලු 3ක් බිඳ හෙළනවා. නැවතත් මිඩෝන් කලාප දෙසට බ්ලාස්ට් කරනවා. නමුත් ඒ රැක ගන්නවා කීල පීලියංග කින්සුට් කණ්ඩායමේ ලාභාල්තම ක්‍රීඩකයා. මේ අවසාන වුණේ ධර්මරාජ කණ්ඩායම ධර්මරාජ පිළ වෙනුවෙන් පන්දුවාර 50 මේ පන්දුවාර 50 අවසානයේ ධර්මරාජ කණ්ඩායම ලකුණු 184 කඩලු 6යි. මේ ක්‍රියාත්මක ගන්නේ ධර්මරාජ කණ්ඩායම 51 වන පන්දුවාරයයි. රිවර්ස් ස්වීප් පාරක් ලබා ගැනීම හතර සීමාව ලබා ගැනීමට හතර සීමාව දෙසට පන්දුව යාමට හැකි වෙනවා. නමුත් ඒ හැකිවන්නේ නැහැ. පන්දුව හතර සීමාව දෙසට ඇදියන්නේ නැහැ. ෆයිනල් එකේ පන්දුරාගෙන සිටි කවිචගම විසින් පන්දුව රැකගෙන ලබන මැස්ටර් 51 වන පන්දුවාරයේ වගකීම දිනුක සදරුවන් වෙතින් බාර ගන්නවා. දඟ පන්දු යවන ක්‍රීඩකෙක් ඔහු නැවත වතාවක් මතක් කරනවා කිංස්වුඩ් විද්‍යාලයේ නායකයා දඟ පන්දු යවන්නන් වැඩි වශයෙන් යොදා ගැනීම බවක් පේනවා මෙම ඉනිම තුලදී. පනස්වන පන්දුවාරය පටන් ගැනීමේදී ධර්මරාජ කණ්ඩායම 168ක් ඉදිරියෙන් සිටිනවා කිංස්වුඩ් කණ්ඩායමට වඩා. අවසාන කඩුල්ල බිඳ වැඩි ගියේ මල්ලීෂ රාජකර්ණ ලකුණු 16ක් ලබා ගන්නවා පන්දු 47ක් තුල. අගන පිටියන බෑක දෙනවා නිසල අබේරත්න. මේ වනිට තිස්සරු වනිනායක සහ නිසල අබේරත්න විසින් අගන සම්බන්ධතාවයක් සම්බන්ධ කරන මේ අවස්ථාවේදී ලකුණු 35ක
මේ අවස්ථාව වන විට ධර්මරාජ කණ්ඩායම කලින් උදෑසන තිබූ දල ලකුණු එකට වඩා යම්කිසි වැඩිවීමක් සිදු වෙනවා මේ අවස්ථාවේදී. නැවත ආගනා පන්දුවක්. යම්කිසි ප්‍රහාරාත්මක භාවයක් දුටුවද ධර්මරාජ පිතිකරුවන්ගෙන් දැන් ඔවුන් නැවතත් තමන්ගේ කඩළු ආරක්ෂා කරගනිමින් කඩුලේ රැඳී සිටමින් පන්දුවට පහර දෙනවා. 51 වන පන්දුවාරයේ අවසානයි. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 186යි කඩළු 6ක් දැවේ. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් මෙන් පවර් ටූල් වැටෙත් ගොඩ අපිත් ගොඩ බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් පවර් ටූල් වැටෙත් ගොඩ අපිත් ගොඩ කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන් කවිජ ගමගේ පන්දු යැවීමට සූදානම්. ඔහු තමාට උචිතාකාරයෙන් පන්දු පිටිය සකසමින් සිටිනවා. කඩුල්ලක් දවා ගැනීමේ අභිප්‍රායයෙන් ඔහු තමාගේ පිටිය සකසනවා. අදවසේම කවිජ ගමගේ ගැන සඳහන් කිරීමේදී ඔහු කඩලු 28ක් ලබා ගන්නවා. එක් දින කඩලු 28ක් ලබා ගන්නවා. ඔහුගේ පළමු පන්දුව සඳහා ලකුණු දෙකකට පැතිමාරු කර ගන්නවා. පන්දුවට පහර දෙන්නේ ධර්මරාජයේ ස්ථාවර පිතිකරු නිසල අබේරත්න වේ. මේ අවස්ථාවේදී කිංසුඩ් කණ්ඩායම විසින් නිසල අබේරත්නගේ කඩුල්ල දවා ගතොත් කිංසුඩ් කණ්ඩායමට ලැබී ඇති පීඩනය අඩු වන බවක් පෙනියන්නේ. එය බිඳ දාමේ නිසල අබේරත්න දිගින් දිගටම කිංසුඩ් කණ්ඩායම මේ පන්දු යවන්නට පාර දීමක් සිදු කරනවා. ඇතවසෙම කවිජය ගමගේ ගැන සඳහන් කරනවා නම් සුලෝහිත කන්දුරට සුලෝහිත සංග්‍රාමයට තුන්වෙනි වසර වගේ කටයුතු කරන ක්‍රීඩකෙක් වගේම කිංසුඩ් කරන මේ ලාභාල්තම ක්‍රීඩකයෙක් අයෙකුත් දෙනවා. නැවතත් පන්දුර මේ පන්දුර ලකුණු ලබා ගැනීම සිදු වෙන්නේ නැහැ. ධර්මරාජ පිතිකරුවන් මනාව පන්දු තෝරා බේරා ගනිමින් ලකුණු රැස් කරන ආකාරය පේනවා. පන්දු රකින්නාට පන්දුව ගිලී යනවා. ඒ අවසරයෙන් ධර්මරාජ විද්‍යාලය කණ්ඩායම ලකුණු දෙකක් රැස් කර ගන්නවා. මේ අවස්ථාවේදී ධර්මරාජ කණ්ඩායමේ උදෑසන තිබූ මන්දගාමී ස්වරූපය ටිකක් බිඳ දමමින් කිසියම් වේගවත් බවක් පෙන්නුම් කරනවා. නමුත් එය දිගින් දිගටම කිංසුඩ් කණ්ඩායමේ පන්දු යවන්නට පහර දීමට නොදී ආරක්ෂාකාරීව ක්‍රමානුකූලව 4-6 පරව ලබා ගැනීම තමයි සිදු වෙන්නේ මෙයා. ඔය අත වශයෙන්ම ධර්මරාජ පිතිකරුවන්ගේ ප්‍රහාරාත්මක භාවය නිසාවෙන්ම කිංසුඩ් නායකයා ඉතාමත් සූක්ෂම ලෙස තම පන්දුව වන්නට යොදා ගන්නවා. එම නිසාවෙන් එම ප්‍රහාරාත්මක භාවය යම් තාක් දුරකට ගිලිහන අවස්ථාවද දැකගත හැකි. නමුත් ධර්මරාජ පිතිකරුවන් මේ අවස්ථාවේ උත්සාහ කරන්නේ වේගයෙන් ලකුණු රැස් කරමින් තම කණ්ඩායම වෙත ලකුණු රැස් කර ගැනීමට සහ මෙම 116 වන සුලෝහිත සංග්‍රාමයේ ජය පෙරදුමක් සහිතව නිවා කිරීමයි ඔවුන්ගේ පැතුම. ධර්මරාජ කණ්ඩායමේ අවස්ථාවනට කඩුල්ල රැඳී නිසල අබේරත්න හතිස්සරුවන්නයි විසින් එක් කඩුල්ල ගානේ පැතිමාරු කරනවා.
52 වන පන්දු වාරයේ නිමව ධර්මරාජ කණ්ඩායම මේ වෙනුවට කඩලු 6ක් දැවී ලකුණු 192යි. කේන්ති ගන්න අවශ්‍ය නැති දෙයකට ඔයාලට කේන්ති යනවා නම් කාටවත් උසස් පෙළ වාණිජ අංශයෙන් දිවයිනේ තුන්වෙනියා දුම්රියට නගින්නට පෙර මහාචාර්යවරයා පුරුද්දක් විදිහට ඔයා එතනින් ඉස්සරහට ගියේ නැති වුණොත් තව අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ෆොටෝග්‍රැෆි කරන කට්ටියට ඔබ ටිප්ස් ටිකක් දෙන්න. කොහොමද ෆොටෝග්‍රැෆි? ඉතින් ඔබ දැනගෙන හිටියේ නැත්නම් මේ කාරණාව අනිවාර්යෙන් ඔබට වැදගත් වෙවි. මේ ක්‍රියාත්මක වන්නේ ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් 53 වන පන්දු වාරයයි. ධර්මරාජ කණ්ඩායම මේ වෙනුවට කින්ස්වුඩ් පළමු ඉනිමට වඩා ලකුණු 174ක් ඉදිරියෙන් සිටිනවා. අද දවසේ කාලගුණය ගැන සඳහන් කිරීමේදී අද දවසේ නිමාවන තුරුම පැහැබර කාලගුණයක් පවතින බව තමයි පෙනියන්නේ. පසුගිය වසරේදී වර්ෂාවෙන් තරඟයට බාධා ඇති වුණත් මේ වසරේ ඉතාමත් සෞම්‍ය ක්‍රීඩාවට උචිත කාලගුණයක් තිබෙන බව ඉතාමත් පැහැදිලියි. නැවතත් මිනිස්සුරු කිසියම් සංඥාවක් ලකුණු කරනවා. දිනුක වන්නායක වසර දෙවන වසර කණ්ඩායමේ දෙවන වසර කණ්ඩායම් කරන කිංසුඩ් කණ්ඩායමේ සිටින පන්දු යවන්නේ. පන්දු රැකීම සමත් වෙන්නේ නැහැ. පන්දු 4 සීමා දෙස ඇදින. නමුත් පන්දු දුර්වල පන්දු රැකීමක් කිංසුඩ් කණ්ඩායමෙන්. නමුත් කිංසුඩ් ක්‍රීඩකින් දෙදෙනෙකු එම පන්දුව නවතාලීමට උත්සාහ කරා. නමුත් අවාසනාවන්ත ලෙස එම පන්දුව 4 සීමාව වෙත ඇදියනවා. ඒ අනුව ධර්මරාජ විද්‍යාලයේ මුළු ලකුණු සංඛ්‍යාව 196ක් දක්වා ඉහළ යනවා. මේ අවස්ථාවේ දිසන්නේ පුනරුපණේ පළමු වන එක්ස්ට්‍රා කවෙහි පන්දු රකින්න ආරෝධ පන්දුව ගිලිය යනවා. ඒ අවස්ථාවේ කව පොයින්ට් පන්දු රකින්න ආරවිසින් දුවගෙන ඇවිත් නමුත් පන්දුව රැකීමට උත්සාහවත් වෙන්නේ පන්දු 4 සීමාව දෙස ඇදියනවා. තිසරු අනිනායක තම නායකත්වය ධර්මරාජ කණ්ඩායම ඉතා අති විශිෂ්ට ලෙස දස්කම් දක්වනවා. නැවතත් පන්දු ෆයිනල් ලෙග් කලාපයේ දෙස බ්ලාන්ස් කරනවා. නමුත් ලකුණු ලබා ගැනීමට හැකියාවක් නැහැ. ස්විප් පහරක් කෙල කිරීමට උත්සාහ දරුව යෑමක් එය අසාර්ථක වෙනවා. මේ පන්දු වාරය තුල පළමු පන්දුවට ලකුණු ලබා ගැනීම සමත් වෙන්නේ නැහැ. දෙවෙනි පන්දුවට ලකුණු 4 පරස්සා තුන්වෙනි පන්දුවට ලබා ගැනීම නැවත ලකුණු සමත් වෙන්නේ නැහැ. නැවතත් ඉතා හොඳ පන්දුවක්. නමුත් එයට එක් ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා. මේ වෙනුවට තිස්සරු වනිනායක සහ නිසලා අබේරත්න විසින් ලකුණු 45ක සමතාවයක් පවත්වාගෙන යනවා. ඔවුන්ට අවශ්‍ය වන්නේ තව ලකුණු 5යි අවශ්‍ය වන්නේ සිය සම්බතාවය අර්ධ ශතකයක් බවට පත් කිරීමට. ධර්මරාජ කණ්ඩායම මා හිතන ආකාරයට කිංස්වුඩ් කණ්ඩායම සඳහා ලකුණු 200ක පමණ ඉලක්කයක් ලබා දීමටයි උත්සාහ කරන්නේ. එවැනි ඉලක්කයක් ලබා දීමෙන් මෙව 116 වන සුලෝහිත සංග්‍රාමයේ ජය පෙරදුමක් සමගින් නිවාවට පත් කිරීමට ඔවුන් අදිෂ්ඨාන කරනවා වෙන්නට පුළුවනි. ඔව් ඇත්ත වශයෙන්ම සඳහන් කළොත් කිංසුඩ් කණ්ඩායම වසර 5කට පමණ පසුව තමයි තම පළමු ඉනිම ධර්මරාජ කණ්ඩායමට පරදවා දිනාගන්නේ. ලකුණු 2ක් සඳහා පැති මාරු කරගන්නවා. මේ වන පෙනියන්නේ ධර්මරාජ කණ්ඩායමේ පිටිකරුවන් විසින් කිංසුඩ් කණ්ඩායමේ පන්දු යවන්නන් කිසියම් 53 වන පන්දු වාරයේ අවසානය ලකුණු 199ක් ලබාගෙන සිටින ධර්මරාජ විද්‍යාලය කඩලු 6ක් දැවේ. බටර් උතුරන නාන්න එපා. EGB නැතුව එපා. කර ගාන බාබකියු එපා. EGB නැතුව එපා. pepperoni pizza එපා.
Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින්ම එකතු වෙන නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් මේ 4 වන පන්දුවාරයම කරන්නේ කණ්ඩායම නායක අමෙස් රූපසිංහසි. පන්දුර ඉහළට ඔසවා පාරක් එල්ල ගන්නවා. ලකුණු 4යි. අති දක්ෂ ලෙස පන්දුවට පාර දෙනවා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම නායකයා තිස්සරුවන් නායක ඉහළට ඔසවා වේගෙන් පාරක් එල්ල ගන්නවා. ලකුණු 4ක් ලබා ගැනීමට සමත් වෙනවා. ඒ අනුව ධර්මරාජ විද්‍යාලයේ මුළු ලකුණු සංඛ්‍යාව ඒ අනුව ධර්මරාජ විද්‍යාලයේ මුළු ලකුණු සංඛ්‍යාව 203 දක්වා ඉහළනවා. තිස්සරුවන් නායක යම්කිසි ප්‍රහාරයකට සරසන භාවයක් වෙන්නනවා මෙම අවස්ථාවේ. අමේෂ් රූපසිංහ කඩලු 3ක් ලබාගත් ක්‍රීඩකයාට ප්‍රබල ප්‍රහාරයක් එල්ල කිරීමට සූදානම් ඔහුගේ අවසාන පන්දුවාරයටද යම්කිසි ප්‍රහාරයක් සිදු වුණා. අමේෂ් රූපසිංහගේ අවසාන පන්දුවාරයට මේ අවස්ථාවේ තිස්සරුවන් නායක කිංසුඩ් කණ්ඩායමේ තංග පන්දු යවන්නට අතිවිශිෂ්ට ප්‍රබල ලෙස පන්දුර පහර දීම තමයි සූදානම් කරන්නේ. නැවතත් ස්වීප් පහරක් එල්ල ගැනීමට සමත් වෙනවා. නමුත් සාර්ථක වෙන්නේ නැහැ. කඩුලේ ඇවිද යමින් පන්දුරට පහර දීමට උත්සාහ කරනවා. ඒ බව එමගින් පෙන්눔 කරන්නේ කිංසුඩ් පන්දු යවන්නට නොබියව පන්දුරට පහර දෙන භාවයයි. නමුත් එය ඉතාමත් අපරීක්ෂාකාරීව හොත් දැවියාමක් බවට සිදුවියක ඉල්ලීමක් සිදු කරනවා. ඉල්ලීම නිෂ්ප්‍රභ කරනවා විනිසුරුවරයා විසින්. තිස්සරුවන් නායකයන් ඉතා ඉක්මනින් ලකුණු ලබා ගැනීම සඳහා සූදානම් වන්නේ මේ පොඩි දිසන පුනරුපණයයි. ඔව් ස්වීප් රිවර්ස් ස්වීප් පාරක් එල්ල ගැනීම සමත් වෙනවා. නමුත් ඒ සාර්ථක වෙන්නේ නැහැ. ඉක්මන ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා. විඩෝනි පන්දුරකින් අවසින් පන්දුව ගිලී යනවා. මේ අවස්ථාවේ ලවුන්ගොන්හි පන්දුරකින් අවසින් පන්දුර රැක ගන්න බලනවා. 54 වන පන්දුවාරයේ අවසානය ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 204යි කඩලු 6ක් දැවේ. Keel's Crest 9mm sausages, the bite that bites back. අවසාන පන්දුවාරයේ ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් කවින්දු මනහර ලකුණු 9කුත් අරෝෂ මහගෙදර ලකුණු 4ක් සහ පුලින්දු පෙරේරා විසින් ලකුණු 32ක් ඉසිරුපන්ඩල විසින් ලකුණු 9ක් මොනාජි සිල්වා විසින් ලකුණු 28ක් මල්ලීෂ රාජකරණ විසින් ලකුණු 16ක් සහ මේ වන කඩුලේ විසින් නිසල් අබිරදන විසින් ලකුණු 70ක් සහ තිස්සරුවන් නායක ධර්මරාජ කණ්ඩායම නායකයා විසින් ලකුණු 25ක් රැස් කරන ලබනවා. ඒ සමග කිංසුඩ් කණ්ඩායම විසින් අමතර ලකුණු 11ක් ලබා දී තිබුණා ඔවුන්ගේ පන්දු රැකීමේ දුර්වලතාවයක් මත. ප්‍රේක්ෂකාගාර ඉතාමත් උණුසුමන්දමින් තරගාවලිය දෙස බලා සිටිනවා. ජය පෙරදුමක් අවශ්‍යම තරගාවලියක් වසර 2015 වසරෙන් පසුව තරගාවලිය ජය පෙරදුමින් තොරව අවසන් වී තිබෙනවා. එම නිසා මෙම වසරේ ජය පෙරදුමක් අපේක්ෂා කරනවා සියලුම ප්‍රේක්ෂකින්. ඊටමත් විනෝදකාමීව තරගයත් සමග එක් වෙනවා. ඔයත් වශයෙන්ම 2015 වසරෙන් පසුව කිංසුඩ් කණ්ඩායම යම් තාක් දුරට සාර්ථක ලෙස ඉදිරියට පැමිණා කියන්න පුළුවන්. මොකද කිංසුඩ් කණ්ඩායම විසින් තම පළමුවෙනිම ජයගැන ලබ තියෙනවා මේ අවස්ථාවේදී. පන්දුවේ වගකීම කෙනුල පිහිලි අන්දර පැවරෙනවා. නැවතර ස්වීප් පහරක් ඔහු බලාපොරොත්තු වෙන නමුත් ඒ සාර්ථක වෙන්නේ නැහැ. කෙසේ වෙතත් එම ඔහු විසින් එළගෙන ප්‍රබල පහරවල් හමුවේ පන්දු යවන කෙනෙල පිහිලියන් විසින් තම කඩුල දවාගෙන තම ඔහු බලාපොරොත්තු වෙන්නේ. නැතත් කෙනෙල පිහිලියන් විසින් තිස්සරුවන් නායකත්වය වැරෙන් පහරකේ පන්දු එල්ල කරන පන්දුව කව කලාපය හරහා වැරෙන් පහරක් එල්ල කරනවා. ඇදේ යනවා 4 සීමාවට. තවත් 4 ලකුණක් එල්ල කරනවා. 4 පහරක් එල්ල කරනවා.
කණ්ඩායම් නායක තිසරුවනි නායක තම කණ්ඩායම් ලකුණු පූරව ලකුණු 200 කණ්ඩායම් ලකුණු පූරව ලකුණු 208 දක්වා ඉහළ දමමින් වේගවත් පහරක් එල්ල කරනවා. ඔය ඉතින් එම පන්දුව මනාව ස්ථානගත කරලා තිසරු ධර්මරාජ කණ්ඩායම ඉතා අගනා සමතාවයක් නිසලා අබිරත්න විසින් තබා ගන්නවා. කෙසේ වෙතත් එම පන්දු හමුවේ කේන්ල පිළියංග විසින් තිසරු වනිනායක දවා ගැනීම තමයි සූදානම් වන්නේ. මේ අවස්ථාවේට ධර්මරාජ කණ්ඩායම කිංසුඩ් කණ්ඩායමේ පළවෙනි වල ලකුණු 190ක් ඉදිරියෙන් සිටිනවා. පිටිකරුවන් දෙදෙනාගේ සම්බන්ධතාවය ලකුණු 58යි තිසරු වනිනායක සමගින් නිසලා බේරත්න ධර්මරාජය වෙනුවෙන් ලකුණු 58ක සම්බන්ධතාවයක් ගොඩනගනවා. මේ අවස්ථාවේදී ධර්මරාජ කණ්ඩායම කිංසුඩ් පළමු ඉනිමට වඩා ලකුණු 191ක් ඉදිරියෙන් සිටිනවා. පන්දු යොමු කිරීම සූදානම්. ඉක්මන් ලකුණක් සඳහා ඔහු පැතිමාරු කිරීම සූදානම් වෙනවා. නමුත් එය සාර්ථක වෙනවා කිංසුඩ් කණ්ඩායමේ පන්දු රකින්නන් අතින් පන්දුව ගිලී යාම නිසා. මේ අවස්ථාවේදී කිංසුඩ් කණ්ඩායමේ පන්දු රකින්නන් යම්කිසි පීඩනයක තමා සිටින්නේ ධර්මරාජ කණ්ඩායමේ පහර දෙන්නන් විසින් එල්ල කරන ප්‍රහාරයන් හට. ඔව් අත වශයෙන්ම දිවාහාරයෙන් අනතුරුව කිංසුඩ් කණ්ඩායමේ පන්දු රැකීමේ යම් කිසි දුර්වලතා තිබුණද දිවාහාරයට පෙර සහ ඊයේ දිනේදී ඉතාමත් දක්ෂ ලෙස පන්දු රැකීමෙන් සිටි කිංසුඩ් කණ්ඩායම මා සිතනවා ඔවුන් ඉතාමත් ඉක්මනින් ඔවුන්ගේ සුපුරුදු ක්‍රීඩා රිද්මයට පැමිණේවි කියා. මෙතන වැරෙන් පාරක් එල්ල කරනවා. පන්දුව 4 සීමාව දෙස ඇදී යන්නේ නැහැ. කව එක්ස්ට්‍රා කව ඩීප් එක්ස්ට්‍රා කව පොයින්ට් දී පන්දුවකින් ඉන්ඩිකේෂන් නානක් අවශ්‍ය පන්දුව රැකගන්න ලබනවා. මේ වුණිට කීන්ල පිහිලියංගත ඊයේ දිනේ තම කිංසුඩ් කණ්ඩායමේ පළවෙනිම ක්‍රීඩා ක්‍රමයේ සිටියදී ඔහු කඩලු 3ක් දවා ගන්නවා. නමුත් ඔහුගේ යම්කිසි අඩුවීමක් යම්කිසි පන්දුවේ දුර්වලතාවයක් මතද නැත්නම් යම්කිසි ඔහුගේ පන්දු යැවීමේ කිසියම් ඔහුගේ පන්දු යැවීමට යම්කිසි ප්‍රහාරයක් එල්ල වී තිබෙනවා. නමුත් ඔහු ඉක්මනින් එය යථා තත්ත්වයට ලබා ගනී වේගවත් කඩලු කීපයක් රැගෙන. පරස්පස් වෙන පන්දු වාරයේ නිමවට පත් වෙනවා. ලකුණු 211ක් ලබාගෙන සිටව ධර්මරාජ කණ්ඩායම කඩලු 6ක් දැවේ. යෝධ බල ත්‍රිවිරුවෙකුමෙන් සවි බල පෙන් වයිමෙන් Men Power Tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. යෝධ බල ත්‍රිවිරුවෙකුමෙන් සවි බල පෙන් වයිමෙන් Men Power Tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. Dharmaraja College leading with 193 runs. It's a real heck of a target for Kingswood to chase down. Yes, this is a huge task for Kingswoodians because this is a very good total and they have some 193 runs to chase. Amesh Rupasinghe with the ball. Kingswood's keeper bowled yesterday really very well and scored some 67 runs also. He was the key player of the yesterday innings of Kingswood. Went for the big shot and it's fielded on the deep cover. Yes, now we can see Dharmaraja captain and Nisala Beratna. They are maintaining a good partnership between the wicket and they are opening their shoulders for big shots and always trying to get
Yes, Good right runs. Right now we are having a captain versus captain battle. Tisru Vandinaike for Dharmaraja and Amesh Rupasinghe for Kingswood. 3 wickets for Amesh Rupasinghe. Here we go. Again fielded, but quick single right there. These quick singles can pressurize fielders and bowlers too. Yes, it provokes Amesh Rupasinghe to expand his field and further improving the shots of the Dharmaraja players. Yes, it's a plus point for Dharmaraja. Throughout the day, they got a lot of quick singles, and those quick singles pass to pressurize the bowlers always. Nisala Beratne went for the big shot and the ball right Gone. into the fielder's hand on the mid wicket. Unfortunate for him. Captain departs for Rajans. Tisru Vandinaike, he departs right now. Kavija Gamage fielded beautifully there. He played it up and over. He tries for a 6, but not enough energy. The skipper for Dharmaraja goes for 32 with 4 fours and a wonderful strike rate of 66. And they declare their innings. There goes the Dharmaraja players right there. Yes, there we can see Dharmaraja players declare their innings. With a total of 213 runs. And they have 195 lead. So if Kingswood want to win, they have to play 195 runs. Yes, but if they manage to maintain a partnership just like yesterday, which Abdul Hakam and Amesh Rupasinghe did, it would make a real big, and it would just pressurize the bowling valley of Dharmaraja today. Yes, it's very important to maintain partnerships among batsmen if Kingswood want to win this game, because this is a very interesting game. Yes, here we have the scorecard. Kavija Manahara 9 runs and Arosha Mahagedara 4 runs. Pulindu Pereira. And the top scorer for Dharmaraja today, Nisala Berabna, with the impressive 72 runs, along with the amazing partnership he had with Onajit De Silva, Malisha Rajkarun and Tisru Vandinaike. Nisala Berabna literally carried Dharmaraja today. And also the skipper, 32 runs today. Yes, we have to talk about Pulindu Pereira also. He played quick fire 32 at the morning session. Yes, he was that very was very aggressive. crucial for Dharmaraja to get this 213 runs. Here we have the bowling card. Kenula Pihiliyanga, youngest player in this tournament, 1 for 43. And the skipper, the man who has the highlight right now, Amesh Rupasinghe, with 4 wickets and 2 men. Another 2 wickets divides with Abdul Hakam and Kavija Gamage. Yes, we have a good partnership between last wicket, 62-run partnership between Nisala Aberatna and Tisru Vandinaike. Captain manages player very well, and Nisala Aberatna is still not out. And before that, 50-run partnership we can see between Malisha Rajakaruna and Nisala Aberatna. Nisala Aberatna, he has been the very crucial player throughout this inning. And also Nisala Aberatna contributed a partnership with Onajit Silva with 41 runs. And also Pulindu Pereira having a good partnership, a quick and aggressive partnership with Kamida Manahara Isuru and Onajit De Silva, but unfortunately he got dismissed. Here we go, the wickets of Dharmaraja today. First That's wicket. a quick one. They pressurized that early, but Dharmaraja, they managed to go on forward. Hit the second Then wicket. Kavija Gamage came into the attack and got the second wicket. That's some quick reflexes right there by the fielder. This is the Pulindu Pereira's wicket, very crucial wicket for Kingswoodians. That was the best catch of the innings, I think. Yes, of course. Very well done for that. And here we go. The Kingswood sixth fielders wicket. have been amazing in this And morning Nisala session. Beratna, he's 50. Wonderful innings by him. And there we go, the final wicket. Tisru Vandinaike departs.
Skipper goes with that catch. Big catch. Here we have can how see the Dharmaraja wagon College wheel. strike today. 2 sixes and 25 balls in all of the directions. They just confused the Kingswoodian fielders everywhere. Yes, we can see a very healthy wagon wheel for Dharmaraja College. Very healthy wagon wheel for Dharmaraja College. They got 213 for 7 wickets, and they convert their singles into twos, and they played lot of fours and sixes too. Two Yes. sixes in this match. So right now we are going to go for a quick short commercial break, and Kingswood, they're going to go for batting next time, and they have a target of 196. So we'll be Stay tuned with us. මෙන් පවර්ටූල් වැතෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථාන වලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණු ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි.
ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් නැකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම films වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් ෆිල්ම්ස් තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ Pure TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් Pure TV එකක් තියෙන ඔයාලට ඕන දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දියේ කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Heels Crest Naimiri sausages, the bite that bites back. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්විඳීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න.
නැති විරුවෙකුමෙන් සවි බල පෙන්වයි මෙන් power tool Men Power Tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද මේ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථාන වලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණු ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහු වෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න POTV එක අලුතින් නැකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම ෆිල්ම්ස් වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් ෆිල්ම්ස් තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ POTV එකේ home menu එක ක්ලික් කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් POTV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. බටර් උතුරන නාන්න එපා
EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා ඕ දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ BOC එකලා සෙට් වුණොත් බැංකින් හරි ඊසිනේ දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. Ladies and gentlemen, we are back with the 116th Battle of the Maroons. Umpires are down to the pitch and players are coming. One of the proudest moments as a cricketer in his life. Yes, of course. Dharmaraja. Entering under his flag. Yes, Dharmaraja, they've done well in the batting field. And Kingswood, they got a target of 196, a huge one. But if they could manage the chemistry and the coordination, they could surely pass that. Yes, Dharmaraja scored 217 runs for fall of 7 wickets. And here we have the Kingswood bat openers. Adil Sharaf and Nirosha as the openers. If we talk about Rajan's innings, they have scored 217 runs and Nisala Aberatna was the crucial player. Yes, the top scorer with a not out and just 72 runs. We have to mention about Rajan's captain also, Tisaru Vanninayaka, identifying his responsibility beautifully and scored 32 runs and made a good partnership between Nisala Aberatna and also Onajit Da Silva, experienced player. He also played some 30 plus runs, and those three players have made a big change for Rajan's score today. And Kingswood, if they want to win, these batsmen need partnerships and they need to get for some big shots because they have only 2 sessions for get this 196 runs. Yes, the Dharmaraja run rate has been relatively higher than the Kingswood one actually. They've scored like more than 200 runs in just like 55 overs. So the Kingswood batsmen, they have been more quicker and effective today. Yes, Kingswood batsman has to try some big shots, and they need to be quick among wickets. They need to maintain a good communication with them. Adil Sharaf, right-handed batsman. Here we go, ladies and gentlemen. Started off with a single. Oh, they're looking for Kingswood batsman starts the count straight away.
on the mark straight away. Kingswood, 1 run for 1 ball. Yes, if we talk about two openers, Adil Sharaf is a second-year player, right-handed, stylish top-order batsman, and he has scored 77 against Royal College also. Yes, here we have Dakshita Manukalpa, the Dharmaraja left arm leg spin, very young man. Adil Sharaf didn't score in his first innings. Can he make some different thing in his second innings? Let's see what happens. These openers should maintain a 50-run partnership if they want to win this match. Close call right there. Dangerous leave by the batsman. The spin of Dakshita Manukalpa has been deadly so far. He has taken 9 wickets in a few amount of matches so far in this season. Again, the spin from him is absolutely phenomenal. Oh, and today Noshan Padmasekara starts account with Adil Sharaf, and oh, there it goes. Kingswood gets the first boundary right there onto the fine leg area. that's the first boundary of Kingswood in this run chase. Adil Sharaf, 4 runs in his third ball. Oh, that's edged and gone for 4. He looked at if there are any more slips and wonderfully perfectly timed it and executed it onto the deep area. Adil Sharaf starts his account with a boundary. And if we talk about Noshan Padmasekara, he's a left-hand batsman, first-year player, and he's the wicket-keeper of Kingswood College. Standing at the non-striker today. Oh, that's a close call. Yeah, the spin from Dakshita Manukalpa, it's been deadly. Adil Sharaf tries to play offside but misses. Unlike the first innings, Kingswood, they've been active today, trying to score more runs, chase down that big target of 196. Dakshita Manukalpa. That's a good length delivery. End of the first over of this run chase. Kingswood College 5 on all us. Butter uturana naan epa EGB natuwa epa Kara gana barbecue epa EGB natuwa epa Pepperoni pizza epa EGB natuwa kema epa EGB natuwa kema epa EGB natuwa kema epa. කිංසුඩ් පිතිකරුවන් වෙනුවෙන් දෙවන පන්දු වාරයක් ක්‍රියාත්මක වන්නේ නොෂාන් පද්මසේකර පන්දුවට මුහුණ දීමට සූදානම් සිටිනවා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පන්දු යොමු කරන්නේ පුලිඳු පෙරේරා නොෂාන් පද්මසේකර පිළිබඳ සඳහන් කරනවා නම් පළමු අවසර ක්‍රීඩකයෙක් ඕටවියාමක් සිදු වෙනවා ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් ප්‍රථම කඩුල්ල දවා ගන්නට පුලිඳු පෙරේරා සමත් වෙනවා. මේ අවස්ථාව වනවිටදී ලකුණු 5ක් වැනි සුළු ලකුණු ප්‍රමාණයක් තුලදී පළමු කඩුල්ල දබා ගැනීම ඉතාමත් ප්‍රශංසනීයයි. නොෂාන් පද්මසේකර එලෙසින් දැවියන්නේ පුලිඳු පෙරේරාගේ පන්දුවක් හමුවේ. පුලිඳු පෙරේරා ගැන කෙටි සනහනක් සිදු කළහොත් පුලිඳු පෙරේරා පසුගිය තරගයේදීත් කඩුළු 4ක් දවා ගැනීමට සමත් වෙනවා. ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් ධර්මරාජ මේ පුනරූපණය දිස්වන්නේ ඒ කඩුල දැවේගේ ආකාරය ලකුණු 5ක් ලබා සිටියේදී තමත් අනපේක්ෂිත ආකාරයෙන්
ධර්මරාජ පන්දු යවන්නන්ගේ දැඩි පීඩනය හමුවේ කිංස්වුඩ් විද්‍යාලයේ පළමු කඩුලේ ආකාරයෙන් දැවී යනවා. නොෂාන් පද්මසේකර නැවත ප්‍රේක්ෂකාගාරය වෙත හරවා යන්නට සමත් වෙනවා. දැන් ලකුණු සංඛ්‍යාව එක් කඩුල්ලක් දැවී ලකුණු 5යි. මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැමදේම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබූ ඒ 128 සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. නිසඳුනිකේශල දැවී ගිය නොෂාන් පද්මසේකර වෙනුවට දැන් ක්‍රීඩා පිටට පිවිසී සිටිනවා. වමත් පිටිකරුවෙක් ලෙසයි ඔහු සටහන් වන්නේ. කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කරන නැවතත් ඉල්ලීමක් සිදු කරනවා කඩුල්ල සඳහා. නමුත් විනිසුරුවේ බාර ගන්නේ නැහැ, ප්‍රතික්ෂේප කරනවා. පුලිදු පෙරේරාගේ පන්දු වාරය තුල තවමත් පුලිදු පෙරේරා කිසිදු ලකුණක් කිංස්වුඩ් කණ්ඩායමට ලබා දෙන්නේ නැහැ. නමුත් ඔහු කඩුල්ලක් තබා ගැනීමට සමත් වෙනවා. කිංස්වුඩ් කණ්ඩායම වෙනුවෙන් කඩුල්ල රැඳී සිටින්නේ නිසඳුනිකේෂන සහ ආදෙල් ෂෙරිෆ්. ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කරනවා. තවත් නිදකුණු පන්දුවක්. තවත් දැවියාමක්. ඒ අනුව කිංස්වුඩ් ඉනිමේ දෙවන කඩුල්ල දබා ගැනීමට පුලිදු පෙරේරා සමත් වනවා. එකම පන්දු වාරයක් තුලදී කඩුළු දෙකක් ඔහු දවා ගන්නවා. ඔහු තවමත් කිසිදු ලකුණක් කිංස්වුඩ් කණ්ඩායම වෙනුවෙන් ලබා දෙන්නේ නැහැ. පෙර තරගයේ සේම පුලිදු පෙරේරා මෙම ඉනිමේදී ඉතාමත් දක්ෂ ලෙස පන්දු යැවීම සිදු කරන ආකාරයක පෙරියන්නේ. දඟ පන්දු යවන්න කිදිර තමන්ගේ හැකියාව උපරිම ලෙස ප්‍රදර්ශනය කරනවා. මේ හිබු නිරූපණය දිස්වන්නේ දෙවෙනි කඩුල්ල කිංස්වුඩ් විද්‍යාලයේ දවාගත් ආකාරය පුලිදු පෙරේරා විසින්. ඉසුරු පන්නල ඉතාමත් දක්ෂ ලෙස එම උඩ පන්දුව ලබා ගන්න ආකාරයක පෙරියන්නේ. කඩුළු රකින්න ක්‍රෂේන හොයි තමත් හොඳින් තම වගකීම ඉටු කළා. යනවා පුලිදු පෙරේරා විසින්. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් පවර් ටූල් වැටෙත් ගොඩ අපිත් ගොඩ. දැවේගේ කඩුල්ල වෙනුවට දැන් තුන්වෙනි පිතිකරු අවශ්‍යයෙන් කවිජය ගම්මගේ ගිය වසරේදී 115 වන සුළු හිත සංග්‍රාමයේ දක්ෂතම ක්‍රීඩකයා වශයෙන් ඔහු සුදුසුකම් ලැබුවා. ඉතින් ඔහුයි තුන්වන කඩුල්ල සඳහා දැන් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් පිටියට පිවිසෙන්නේ. පුලිදු පෙරේරා එතමත් ප්‍රබල ඒ වගේම දැඩි පීඩනයක් එල්ල කරන ආකාරයේ පන්දු යැවීමක් ආරම්භයේ සිටම පුලිදු පෙරේරා ක්‍රීඩකයා විසින් කිංස්වුඩ් විද්‍යාලයට එල්ල කරන ආකාරය තමයි පෙනියන්නේ. හරි නිමාවටපත් වෙන්නේ තරගයේ දෙවන පන්දු වාරයේ පන්දු වාර දෙකක් අවසානයේ කිංස්වුඩ් විද්‍යාලය කඩුළු දෙකක් දැවේ ලකුණු 5යි. ආරම්භ වන්නේ කිංස්වුඩ් දෙවන ඉනිමේ තුන්වෙනි පන්දු වාරය. මේ වන විට කිංස්වුඩ් විද්‍යාලයට ජයග්‍රහණය සඳහා තවත් ලකුණු 196ක ඉලක්කයක් තිබෙනවා.
ධර්මරාජ පන්දු යවන්නන් ඉතාමත් පීඩනයක් එල්ල කරනවා කිංසුඩ් විද්‍යාලයට. විශේෂයෙන්ම සඳහන් කළ යුත්තේ පසුගිය පන්දු වාරය තුලදී කඩලු දෙකක් ධර්මරාජ විද්‍යාලය දවා ගන්නවා. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පන්දු යොමු කරන්නේ දක්ෂිත මනුකල්ප. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි මෙම තනතිරුව තුළ දඟපන්දු යවන්නන්ට ඉතාමත් උචිත වන තනතිරුවක් බව සඳහන් කර යුතුයි. අපට පෙනුණා කිංසුඩ් විද්‍යාලයේ දඟපන්දු යවන්නන් දක්ෂතා අතරට පැමිණි තනතිරුවක් මේක. දක්ෂිත මනුකල්ප පන්දු යැවීමට සූදානම්යි. පන්දුවට පහර දීමට කවජ්ජ ගමගේ සූදානම්. ආරක්ෂාකාරී ප්‍රහාරයක් ලකුණක් ලබා ගන්න. එළියක් කරනවා නමුත් සල්ලකුණු කරන්නේ නැහැ විනිසුරුවරයා. වට නැවතත් පුනරූපණයෙන් දිස්වනවා. ඉතාමත් හොඳ පන්දු රැකීමක් මේ වන විට මහනුවර ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමෙන් අපට දැක ගැනීමට පුළුවන්. කිසිදු අවසරයකින් 4 සීමාව හෝ 6 සීමාව වෙතට ළඟා වන්නට දෙන්නේ නැහැ පන්දුව. දක්ෂිත මනුකල්ප ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පහරක් එල්ල කිරීමට තත් කරනවා. නමුත් ධර්මරාජ පන්දු රකින්නන් රඳවා ගන්නවා. ඒ අයුරින් නිමාවට පත්වන්නේ තරගේ 3 වන පන්දු වාරය. පන්දු වාර 3ක් අවසානයේ මහනුවර කිංසුඩ් විද්‍යාලය කඩලු 2ක් දැවී ලකුණු 6යි. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? ක්‍රියාත්මක වන්නේ 4 වන පන්දු වාරය. නැවතත් පුලිදු පෙරේරාට පන්දුව යැවීම සඳහා වගකීම බාර දී ඇති ආකාරයක පෙරියන්නේ. ආරම්භයේදීම දක්ෂ පන්දු යවන්නේ කරන පුලිදු පෙරේරාව පන්දු යැවීම සඳහා යොමු කරමින් කිංසුඩ් විද්‍යාලයට දැඩි පීඩනයක් එල්ල කරන්න ධර්මරාජ කණ්ඩායම උත්සාහ ගන්න ආකාරය තමයි පෙනියන්නේ. 4 සීමාව තුලදී පන්දුව රැක ගැනීමට කිංසුඩ් ක්‍රීඩකයන්ගේ පන්දුව රැක ගැනීමට ධර්මරාජ ක්‍රීඩකයන් සමත් වෙනවා. ඊටම දක්ෂ පන්දු රැකීම උත්සාහ ගන්නවා 4 සීමාවත් එක් ගමන් කරන ආකාරයෙන් පන්දුව යොමු කරන්නට. මේ පුනරූපණය ඒ පන්දුව දක්ෂ ලෙස රැකගත් ආකාරය ධර්මරාජ පන්දු රකින්නා. මේ වන විට ධර්මරාජ පන්දු යවන්නන් හෝ පන්දු රකින්නන් දැඩි පීඩනයක් එල්ල කරනවා කිංසුඩ් විද්‍යාලයට. පීඩනය අවම කර ගැනීමට අදාළ ෂෙරිෆ් දැන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයා යම් කිසි ආකාරයක ප්‍රයත්නයක් දරන බවයි පෙනියන්නේ. ආරක්ෂාකාරී නිමක් ඔහු සැලසුම් කරනවා. තවත් නිරකුණු පන්දුවක් ඇලසින් සනිටුහන් වෙනවා. මෙම පන්දු වාරය තුල ලකුණු 2ක් පමණයි කිංසුඩ් කණ්ඩායමට හිමි වෙත්තේ. තවත් ලකුණු පන්දුවක්. පුලිතු පෙරේරා ගැන කෙටි සඳහනක් කරොත් ඔහු මෙම තරග වාරය තුලදී ලකුණු 16 සීමාව පසු කළ ක්‍රීඩකෙක්. එල්ල කරනවා. නමුත් රැක ගන්නට දක්ෂ ලෙස රැකගත්තා. ඉසලා බේරත්න 115 වන කඳුරට සුලෝහිත සංග්‍රාමයේ දක්ෂතම පන්දු රකින්න. තුනන අසරේ ක්‍රීඩකයා පුලිතු පෙරේරා නැවතත් උත්සාහ ගන්නවා වැරෙන් පහරක් එල්ල කරන්නට. නමුත් ඒ සාර්ථක වන්නේ නැහැ. ධර්මරාජ පන්දු රකින්න විසින් තමත් මැනවින් වළක්වා ගන්නවා. ලකුණක් සඳහා වේගෙන් පැතිමාරු කරගන්නවා. ඒ අනුව නිමාවට පත් වූ තරගයේ 4 වන පන්දු වාරයේ පන්දු වාර 4ක් අවසානයේ මහනුවර කිංසුඩ් විද්‍යාලය කඩලු 2ක් දැවී ලකුණු 9යි.
ආරම්භ වන්නේ 5 වෙනි පන්දු වාරය කිංස්වුඩ් විද්‍යාලයේ දෙවෙනි ඉනිමේ. පන්දුවට පහර දෙන්නේ ආදිල් ෂෙරීෆ්. පන්දු 14ක් තුල ලකුණු 8ක් ලබාගෙන තිබෙනවා මේ වෙනට ඔහු. විනිසුරුවලාගෙන් කඩුල්ලකට ඉල්ලීමක් සිදු කරනවා. නමුත් එම ඉල්ලීම විනිසුරුවලා විසින් ප්‍රතික්ෂේප කරනවා. මතක් කළ යුතුයි කිංස්වුඩ් කණ්ඩායමට මෙම තරගය ජයග්‍රහණය කිරීමට නම් මෙම ඉනිම තුලදී ලකුණු 196ක් අවශ්‍ය වෙනවා. දක්ෂිත මනුකල්ප ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් කඩුල්ලක් සඳහා ඉල්ලීම් කරනවා. නමුත් විනිසුරුවරයා කිසිදු ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ. මෙම පන්දුවාර කිහිපය තුලදීම කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් පන්දු යවූ ධර්මරාජ පන්දු යවන්න ඉතාමත් දැඩි පීඩනයක් එල්ල කරන්නේ. නැවතත් විශාල ඉල්ලීමක් සිදු කරනවා කඩුල්ලක් සඳහා. නමුත් ඒ විනිසුරුවරයා විසින් බාරගන්නේ නැහැ. නිෂ්ප්‍රභ කරනවා. විනිසුරුවරයා මේ හිබුන රූපණයක් කඩුල්ල සඳහා ප්‍රබල ඉල්ලීමක් සිදු කරනවා. නමුත් විනිසුරුවරයා බාර ගන්න නැහැ. විනිසුරුවරයාට පන්දු 3ක් තුල ප්‍රබල ඉල්ලීම් 3ක් සිදු වුණා මේ පන්දු වාරය තුලදී. එළවන පන්දු 4ේදීම කිංස්වුඩ් විද්‍යාලය ලකුණක් ලබා ගැනීමට සමත් වන්නේ නැහැ. නිලකුණු පන්දු 4 කුයි සඳහන් වන්නේ. දක්ෂිත මනුකල්ප ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් දෙවැනි දක්ෂ දගපන්දු යවන්නන් හමුවේ කිංස්වුඩ් විද්‍යාලය සිදු කළ යුත්තේ පන්දුව ආරක්ෂාකාරීව මගහැරීමක් හෝ අවස්ථානෝචිත විමසිලිමත්ව පන්දුවට පහර දීමක්. ඒ අවුරින් නිමාවට පත්වන්නේ තරගයේ 5 වන පන්දු වාරයේ පන්දු වාර 5ක් අවසානයේ මහනුවර කිංස්වුඩ් විද්‍යාලය කඩලු 2ක් දැවී ලකුණු 9යි. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දියේ කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහර. After 5 overs, Kingswood College stands 9 runs with a fall of 2 wickets. Yes, Devindu, 9 runs for the loss of 2 wickets. Kabichigamage is on strike. Kingswood College have a target of 196 runs. Will they be able to accumulate it? Definitely, Devindu. As I said earlier, anything above 200 would be definitely difficult for Kingswood College Candy to get the target. Yes, of course. Drive to mid-on. Polindu Pereira was able to accumulate early 2 wickets of Kingswood College. And it's definitely Devindu. Need just 8 wickets to capitalize. Beautifully played by the batsman. Kabichigamage playing in a defensive mechanism. Kingswood College 9 runs with a fall of 2 wickets after 5.4 overs. A well delivery by Polindu Pereira, and Kabichigamage manages to defend that. The current run rate remains at 1.54. That marks the end of the 6th over, ladies and gentlemen. Kingswood College 9 runs with a fall of 2 wickets.
Yes, Tevindo, coming back to international cricket a bit. Who in the international cricket has the best cover drive? Options are Babar Azam, Kumar Sangakkara or Virat Kohli. I think I'll go with Babar Azam because he's absolutely best. He's absolutely brilliant with his batting style, and his cover drive is absolutely amazing, I think. Yes, Tevindo, for sure. He has the best cover drive. And coming back to Kumar Sangakkara, a left-handed batsman, beautiful cover drives can be seen by him. What do you think about that? Yes, of course, we can't forget Kumar Sangakkara, and legend of Sri Lankan cricket. Now Adil Sharif is on strike. Adil Sharif, 8 runs off 23 balls. Brilliant batting at this stage. Adapted to the situation. Dakshit Manukalpa is taking the 7th over for Dharmaraja. Well defended by Adil. This is a very crucial partnership for Kingswood College Kandy. Yes, of course, it is much needed now. As early 2 wickets have gone. A beautiful cover drive down the ground. Will it go for 4? No, it doesn't. We'll get a couple or 3. Good running between the wickets by Ghavi Jigamage and Adil Sharif. The total rises up to 11 runs for the fall of 2 wickets. Just 28 overs remaining in this day. Can Kingswood College capitalize and get to the target, or will they held on to a draw? I think it's an impossible task, but let's see. Will Ghavi Jigamage and Adil Sharif can do Kingswood. After 7 overs, Kingswood College 12 runs for the fall of 2 wickets. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle, good food, good life. Yes, Devindu, as I said before, anything above 200 or equals to 200 will be difficult for Kingswood College Kandy. So what are you thinking about that? Will Kingswood be able to chase this target, or Dharmaraj College will get the balance 8 wicket? Yes, that is a question. That is the main question now we have to raise. But according to my perspective, Kingswood need to collect runs in a higher rate in order to win. But let's see what will happen. Oh dear, edged and put down. Also, we have to mention that the crowd is now fully energetic towards the game. Definitely, Tevindu. The crowd is raging away from all of the stadium to witness the last few sessions of the Battle of the Maroons. That was the replay. There was a chance, but unfortunately, it was missed. Now Adil Sharif on strike. Pulinda Pereira has taken 2 wickets for 3 runs. Ball have been bowling the 4th over. Run rate is at 1.60. Is of course Pulinda Pereira is doing his duty to the team. A good running between the wickets and able to collect 1 run for the team. 13 runs for the fall of 2 wickets. Straight to the fielder. Adil Sharif drives it through, but it's straight to the fielder. Now Kaviji Gamage is the man on strike. Last year we witnessed a wonderful innings by Kaviji Gamage in order to save the match between Dharmaraj College and Kingswood College in the 115th Battle of the Maroons. Will he be able to do it the same with the 116th Battle of the Maroons? That marks the end of the 8th over. After 8 overs, Kingswood College 12 runs to the fall of 2 wickets. We search the world for the finest things for you.
Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. Still Kabiji Gamage and Adil Sharif is staying in the crease. Here comes the first delivery. Shot. Good Beats shot the down the batsman. ground. And goes for 4, ladies and gentlemen. First boundary for Kabiji Gamage. That beats the batsman beautifully and found the gap. Good timing and good placement by Kabiji Gamage. Here we have the replay. A good shot down the ground into the gap and goes all the way for 4. With that, the total rises up to 18 runs for the fall of 2 wickets. Beautiful defense by the batsman. Yes, we have to talk about Kabiji Gamage. He was the best player of the season last year. And he's a third-year player playing for Kingswood. Beautifully bowled by the bowler. Perfect line and length for the test match. And also when talking about Kabiji, he was able to capture 1 century and 6 half centuries this year. That's some absolutely exclusive records. And A an huge appeal. Umpire says no. The umpire is silent. A chance. Here we have the replay of the boundary. The sound is getting higher and higher in the stadium towards the end of the Battle of the Maroons. Yes, of course. Everybody is waiting to the results. Everybody is waiting for the results. Brilliantly defended by the batsman. Kingswood College, 18 runs for the fall of 2 wickets. Dakshita Manukalpa is the bowler for Argents. Last ball of the over coming up. Defended well at the end of 9. Kingswood College 18 for Royals of 2. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? Adil Sharif is on strike. With the start of the 10th over, Kingswood College 18 runs for the fall of 2 wickets. Just 26 overs remaining in the day. Talking about Adil Sharif, is a right-hand stylish top-order batsman. He was able to score 77 against Royal College Panadura this year. And taking the ball for Dharmaraja, it's Nisala Beratna, the player who dominated the ground with the bat. Now he's going to bowl for Dharmaraja. Just 16 years, right arm fast bowler. Nisala Beratna was an excellent with the bat today in the field. Adil Sharif is the batsman on strike. In comes Nisala to Adil. Fast bowling introduced first time in this innings. Here comes Nisala. First ball. Beautiful shot and gets a single off that. Wicketkeeper runs to it.
They will convert the singles into two. That's some good running between the wickets. Nisal Aberatna as a batsman did the duty to the team, and now he's starting to dominate the ground with the ball. Adil Sharif is on strike. Well shot ball by Nisal Aberatna. Adil Sharif decides to defend the ball. Kingswood College 20 runs for the fall of 2 wickets after 9.2 overs. Adil Sharif is maintaining a good strike rate here according to the test match. 14 of 31 in this crucial situation. That's some good thing about this batsman. In comes Nisala. Inside edge. Will get a single though. Kingswood College has a target of 196 runs. The question is, will they be able to accumulate that mark? At this stage of a run rate, Tevindu, it will be impossible. If they try to increase the run rate in the next over Tevindu, then definitely Kingswood has a chance to win this 116th Battle of the Maroons. Kavijigam again, Adil Sharif are the two batsmen playing for Kingswood now. Kavijagamage on strike. 2 slips and a gully for Kavijagamage. Here comes Nisal Aberatna. Inside edge again. Trying to get a single, but denied by the non-striker. Talking about Kavijigamage, he scored 160 runs against Panadar Royal College back in the season. He has such experience, and he's playing for Kingswood right now as the striker. Can he do the duty? Goes for a shot down the ground in the third man area. Ball driven to the boundary and collects a boundary for Kavijigamage. An absolute brilliance by Kavijigamage at this stage of the match. Total rises up to 25 runs for the fall of 2 wickets. Tisaruwaninayaka had a slight chance to get that catch grabbing in and dismissed the batsman. Here we have the replay. Inside edge. That one. And into the third man area. Goes for 4. An outside edge and the second slip misses that. Oh dear. Crazy things happening towards the end of the 116th Battle of the Maroons. Kavijigamage. Last ball coming up by Nisal Aberatna. Gets a single of that by driving it. At the end of 10 overs, Kingswood College candidate 25 for the loss of 2. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Last over was good for Kingswood. They were able to accumulate 8 runs out of the last over. Kavijigamage is on strike. The score is 26 for 2. Akif, at this stage of the match, we have to talk about the crowd. They are fully energetic right now. We can see the sound of the crowd. They are raw to the match. It is absolutely needed at this stage of the match, isn't it?
Definitely, Tevindu, definitely. Things are heating up between this 116th Battle of the Maroons. We'll get an outcome if we go like this. Tisaru Vaninayaka takes the ball for Dharmaraja. Is the captain of the team. Quite a while since Tisaru Vaninayaka has bowled in this series. It's quite impressive. It's a quiet. Tisaru Vaninayaka is a right arm leg spinner who's playing with Dharmaraja College. The captain. In comes. A good delivery. The run rate of Kingswood College remains at 2.56. Kaviji Gamage is the batsman on strike. Oh, a little bit of turn there by Tisaru Vaninayaka there. Beautiful piece of turn. Side of a leg spin, isn't it, Tevindu? Yes, of course. Tisaru Vaninayaka doing his duty. Leg spin delivery again, slam down. Gets a single off that delivery. The total adds up to 27 runs for the fall of 2 wickets after 10.2 overs, ladies and gentlemen. We have to talk about the partnership. The current partnership is 22 runs between Adil Sharif and Kaviji Gamage. That was bowled beautifully by Tisaru Vaninayaka. Leg spin delivery straight to the fielder. After 2 early wickets, this type of a partnership is much needed for Kingswood College. Isn't it, Akif? Definitely, Tevindu. In comes Tisaru. Straight to the fielder again. Things are going crazy here at the 116th Battle of the Maroons towards the ending session. Adil Sharif is the batsman on strike. Tisaru to Adil. Oh, there was a chance. The ball driven and goes for 4. Another boundary for Kingswood College. Adil Sharif is the scorer. The score adds up to 31 runs for the fall of 2 wickets after 11 overs. Butter uturana naan epa EG bring නැතුව එපා කර කර ගාන බාබකියු එපා EG bring නැතුව එපා pepperoni pizza එපා EG bring නැතුව කෑම එපා EG bring නැතුව කෑම එපා EG bring නැතුව කෑම එපා. At the end of 11 overs, Kingswood College this is the replay of the last ball. Watch out that one. Just clipping off the slip fielder and running for the boundary. Dharmaraja had a chance but unfortunately missed it. The Puliru Pereira taking the ball for Dharmaraja. Kaviji Gamage steps up and goes for a shot. Whacked down the ground by Kaviji Gamage. Coming out of the crease and whacking that all over long on. An absolute banger by Kaviji Gamage. Collects 6 runs for the team. 6 runs for the team. The score rises up to 37 runs for the fall of 2 wickets. Here we have the replay. Kaviji Gamage stepping up and banging the ball towards the long on and goes for 6. Amazing shot by Kaviji Gamage. Here comes the next delivery by Pulindu Pereira. Brilliant bowling, brilliant comeback by Pulindu Pereira. Absolutely talking about Pulindu Pereira. He has variations of his bowling style. He accumulated 2 wickets. Speed running in between the wickets there. A good communication between the fielders and they were able to stop the ball.
The current partnership between Adil Sharif and Kaviji Gamage is 33 runs, which is absolutely massive at this stage of the match. Watch out that stop by these both fielders. Brilliant effort. 100 marks for it. Well defended by Adil. Pulling Pereira taking 2 wickets down in the second innings of Kingswood College. That is the end of the 12th over. After 12 overs, Kingswood College 38 for 2. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle. Good food, good life. Yoda balati viruweku men Savi bala pen by men Power tool Men Power Tool. Vatet goda apit goda. Akif. Let's talk about the climate, Akif. It's absolutely supporting the players and the team, isn't it? Definitely, yes, Devindu. As you say, some clear sky today, the whole day. Absolutely. A full toss ball by Tisarwani Naik, a drive and throw long on. Brilliant boundary by Kaviji Gamage. Kaviji Gamage back-to-back boundaries for Kingswood College. Dharmaraja College has to capitalize this. An excellent playing style by Kaviji Gamage. Here we have the replay. Look at that, full toss ball drives through the covers. Wonderful boundary by Kaviji Gamage. Absolute brilliant style of playing by Kaviji Gamage at this stage of the match. Tisaru to Kaviji. Well defended by Kaviji. Kingswood College is following a target of 196 runs. Now they are 42 for 2. Tisarwani Naik, the captain of the team, is taking the duty. Adil Sharif and Kaviji Gamage still remains in the crease. Once again a good defense by Kaviji Gamage. Scoring at a run rate of 3.33. An excellent job by the Kingswood batsmen. Last couple of deliveries to go. A good shot down the ground, stopped by the fielder. Gets a single off it. We have to talk about the partnership between Kaviji Gamage and Adil Sharif. They have a partnership of 37 runs, which is absolutely needed partnership in this stage of the match. Kingswood College had 2 early wickets down and now they are dominating. Good shot down the ground, stopped by Tisaru, and that marks the end of the 13th over. After 13 overs, Kingswood College 43 runs for the fall of 2 wickets. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle. Good food, good life.
ඔව් දැන් කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 43යි කඩලු 2යි. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පුලින්දු පෙරේරා පන්දු යොමු කරනවා. නැවත දර්ශනීය ප්‍රහාරයක් කාවිජ ගමගේ පිටෙන්. කාවිජ ගමගේ තම අනර්ග ඉනිමක් ක්‍රීඩා කරමින් පවතිනවා. කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් ලකුණු 23යි දැන්. ඕමිනිදු ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 43ක් ලබාගෙන සිටිනවා. කඩලු 2ක් පමණක් දැවි අතින් ලකුණු 19යි පන්දු 40කට. ධර්මරාජ වෙනුවෙන් පුලින්දු පෙරේරා කඩලු 2ක් දබාගත් පන්දු යවන්නම්. නැවතත් වැරෙන් ප්‍රහාරයක් කෙල්ල කරනවා කවිජ ගමගේ. ඉතාමත් හොඳ සබඳතාවයක් ආදිල් ශරීෆ් සහ කවිජ ගමගේ අතර ගොඩනැගෙමින් පවතිනවා. කවිජ ගමගේ දැන් ලකුණු 27යි. යනුව කිංස්වුඩ් විද්‍යාලයේ පිළේ ලකුණු පුවරුව 47ක් දක්වා ශක්තිමත් වෙනවා. ලකුණු 196ක ඉලක්කයක් හඹා යන කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු පුවරුවට තවත් ලකුණු 4ක් මෙසේ එකතු වන්නේ කිංස්වුඩ් විද්‍යාලයෙන්ම ශක්තිමත් කරමින්. ඇත්තටම මිනිඳු මට පේන ආකාරයට මෙම තරගයේ කණ්ඩායම් දෙකටම විරුද්ධ තරගයක් ලෙස තිබෙනවා. කිංස්වුඩ් විද්‍යාලයටත් ධර්මරාජ විද්‍යාලයටත් කණ්ඩායම් දෙකටම මෙම තරගය ජයග්‍රහණය කිරීමේ හැකියාව තිබෙනවා. කිංස්වුඩ් විද්‍යාලයට තවත් ලකුණු 149ක් අවශ්‍යයි. එමෙන්ම ධර්මරාජ විද්‍යාලයේ ජයග්‍රහණයට තවත් කඩලු 8ක් අවශ්‍යයි. අතරේ සීමාව දෙසට ඇදී යනවා. කෙසේ නමුත් ධර්මරාජ විද්‍යාලයේ පන්දු රැකීම පිළිබඳව කතා කරදී තාමත් හොඳ පන්දු රැකීමක් ධර්මරාජ විද්‍යාලයෙන් අද දවසේදී අපට දැක ගැනීමට පුළුවන්. ඉතින් මේ වන විටත් සබඳතාවය ආදිල් ශරීෆ් සහ කවිජ ගමගේ අතරින් 43 තාමත් හොඳ සබඳතාවයක් ගොඩනගමින් පවතිනවා. ඕමිනිදෝ බින්ද වැටී තිබුද මේ කිංස්වුඩ් විද්‍යාලයේ ඉනිම ශක්තිමත් වීමට මෙම සමතාවය ඉතාමත් බෙහෙවින් ප්‍රයෝජනවත් වුණා. තවත් එක් ලකුණක් කරා වේගෙන් ප්‍රතිමාරු වෙනවා. අපිට පෙනී යනවා කිංස්වුඩ් විද්‍යාලය ආරක්ෂාකාරීව එක ලකුණින් එක ලකුණ තම ඉනිම ගොඩනගන ආකාරය. මෙන්න නැවතත් හතරේ ප්‍රහාරයක් කවිජ ගමගේ පිටෙන්. විශිෂ්ට පන්දු රැකීමත් ධර්මරාජ විද්‍යාලීය පන්දු රකින්නන්ගෙන් යනුව එම හතරේ ප්‍රහාරයක් දෙසට ඇදී යනවා එම පන්දුව. නමුත් ධර්මරාජ විද්‍යාලය තාමත් අති විශිෂ්ට පන්දු රැකීමක් එම අවස්ථාවේදී දැක ගැනීමට පුළුවන්. අතරම අද දවසේදී කාලගුණය පිළිබඳව කතා කරද්දී තාමත් සෞම්‍ය කාලගුණයක් තමයි පාලකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට පවතින්නේ. ඔමේදු මෙම තරගයට ඉතාමත් බෙහෙවින් ගැළපෙන කාලගුණයක් අද දක් ගන්නට පුළුවන්. පහුගිය දවස් කිහිපයේදී වර්ෂාව ඇද හැලුණත් අද දින තරගයේදී කාලගුණය ඉතාමත් හොඳ ආකාරයෙන් අපට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පොලිදු පෙරේරා තම අවසාන පන්දු යොමු කිරීම සඳහා සූදානම්. කිංස්වුඩ් විද්‍යාලයේ කවිජ ගමගේ පන්දුවට පහර දෙනවා. කිංස්වුඩ් කණ්ඩායම ආරම්භයට වඩා යම්තාක් ආක්‍රමණශීලී ස්වභාවයක් මෙම අවස්ථාවේදී පෙන්눔 කරන අයුරක් තමයි මේ වඩිමිටත් පෙන්눔 කරන්නේ. ඔමිනිදු 14 වන පන්දු වාරයේ මෙසේ අවසානයට පත් වෙද්දී කිංස්වුඩ් විද්‍යාලයේ ලකුණු 51යි කඩලු 2ක් දැවි. ආදිල් ශරීෆ් ලකුණු 20ක් සහ කවිජ ගමගේ ලකුණු 30ක් ලබාගෙන සිටිනවා. ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයන් අතින් එම පන්දුව ගිලිහෙනවා. ලකුණු දෙකක් කරා තමයි එම අවස්ථාවේදී ප්‍රතිමාරු වෙන්නේ. කවිජ ගමගේ ලකුණු 30ක් රැස් කොටගෙන තිබෙනවා. ඉතාමත් වේගවත් ඉනිමක් ඔහු මේ වන විට
ගොඩනගමින් පවතිනවා කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන්. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් කණ්ඩායම් නායක තිසරු වන්නි නායක පන්දු යොමු කරනවා. ඔහුගේ දෙවන පන්දු වාරයේදී ශිෂ්ට පන්දු යොමු කිරීමෙන් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලබා දෙන්නේ නැහැ. පහළොස්වැනි පන්දු වාරයයි ක්‍රියාත්මක වන්නේ. මේ වන විට ආදිල් ෂෙරීෆ් සහ කවිජ ගමගේ අතර සමතාව ලකුණු 48ක විශිෂ්ට සමතාවක් ලෙස දැක ගන්නට පුළුවන්. නැවතත් මේ ලකුණු පන්දුවක්. ඒ වගේ මිනිත්තු අපිට දැක ගන්න පුළුවන් ධර්මරාජ විද්‍යාලය සහ කිංස්වුඩ් විද්‍යාලය කණ්ඩායම් දෙකම තමත් උද්‍යෝගයෙන් ක්‍රීඩා කරන ආකාරය සහ නරඹන්නන් තම කණ්ඩායමට සහාය වන ආකාරය. අපේ ලොක්කගේ ඩ්‍රයිවර් මාතලීටවත් බෑනේ ඔච්චර වේගකින් කරත්ත දක්කන්න. කවුද? ඒගොල්ලෝ මොකද ඔච්චර වේගකින් සද්ද දාගෙන හයියෙන් යන්නේ? ඒ තමයි මේ රටේ ඉන්න දෙවිවරු. ගින්දරී 3. නැවතත් ඔබ එක්ව සිටින්නේ කඳුරට සුලෝහිත සංග්‍රාමයේ සජීවී විකාශයත් සමගින්. මේ වන විට කිංස්වුඩ් විද්‍යාලය කවිජ ගමගේ ලකුණු 30ක් සහ ආදිල් ෂෙරීෆ් ලකුණු 22ක් ලබාගෙන සිටිනවා. තමත් හොඳ පන්දු යැවීමක මේ අවස්ථාවේදී නිරත වෙනවා. ඔහුගේ පන්දු වාරයේ ගියවර පන්දු වාරයේ ලකුණු 2ක් පමණයි ධර්මරාජ විද්‍යාලයෙන් ලබා දී තිබෙන්නේ කිංස්වුඩ් විද්‍යාලයට. එමෙන්ම කිංස්වුඩ් විද්‍යාලයේ පිටිහරණය ගැනත් කිව යුතුමයි. තමත් ආරක්ෂාකාරී පිටිහරණයක වුන් නිරත වෙන ආකාරය. දාසයවැනි පන්දු වාරයේ නැවතත් පොලිදු පෙරේරා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. පන්දු වාර 15යි පන්දු 2ක් අවසානයේ කිංස්වුඩ් විද්‍යාලයේ ලකුණු 54 කඩුළු 2ක් පමණක් දැවි. ආරයක් කෙල්ල කරනවා. නමුත් ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයන්ට රැක ගැනීමට අවස්ථාවක් හමු වන්නේ නැහැ. මෙන්න නැවතත් ප්‍රහාරයක් කෙල්ල කරනවා. මිඩම් කලාපයේ ඔස්සේ ලකුණු 4ක් එවලා ආදිල් ෂෙරීෆ්ගේ පිටෙන් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් අග්‍රනායකව ක්‍රීඩා කරන ආකාරය පෙනී යන ආදිල් ෂෙරීෆ් සමගින් කවිජ ගමගේ. ඒ අනුව ආදිල් ෂෙරීෆ් සහ කවිජ ගමගේ සම්බන්ධතාවය ලකුණු 53ක් දක්වා ඇදී යනවා. මේ විශේෂ සම්බන්ධතාවය කිංස්වුඩ් විද්‍යාලයට තමත් වටිනා මේ වගේ අවස්ථාවක කිංස්වුඩ් විද්‍යාලය ලකුණු 58යි කඩුළු 2ක් පමණක් දැවි. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life.
ධර්මරාජ පන්දු යවන්නන්ගේ විලාසය හොදින් අඳුනගෙන තිබෙන ආකාරයක් තමයි පෙනී යන්නේ කිංස්වුඩ් ක්‍රීඩකයන්. මේ පන්දු අරම කිරීම සඳහා කණ්ඩායම් නායක තිසරු වන්නේ නායක. මෙන්න නැවතත් ප්‍රහාරයක් එල්ල කරනවා. ලකුණු 4ක් ඉවරක්. කවිජගමගේ පිත්ත ක්‍රියාත්මක ව්‍යාකාරයේ පෙනී යනවා. ලකුණු 4ක්. කිංස්වුඩ් විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 62යි. කඩුළු 2ක් පමණක් ලැබී. මේ වගේ කලාපයේ ඔස්සේ මිඩ් ඔෆ් කලාපයේ ඔස්සේ ප්‍රහාරය යන්නේ. මෙම අවස්ථාවේදී කිංස්වුඩ් විද්‍යාලය පිළ ඉතාමත් වේගෙන් ලකුණු රැස් කිරීම වැදගත්. තරගය ජයග්‍රහණය කිරීමට නම් ඔවුන් තවත් ලකුණු 134ක් අවශ්‍යයි කිංස්වුඩ් කණ්ඩායමට තරගය ජයග්‍රහණය කිරීම සඳහා ධර්මරාජ කණ්ඩායමට මතක් කළ යුතුයි අවසන් කඩුල්ල ලෙස දැවි කියන කිසිදු විදේශවල ධර්මරාජ කණ්ඩායමට ජයග්‍රහණය සඳහා කඩුළු 8ක් ලබා ගත යුතුයි අද දිනේ අවසන් වීමට පෙර. පන්දුව රැක ගැනීමට අවස්ථාවක් නැහැ ධර්මරාජ විද්‍යාලය මෙවන් අවස්ථාවක මෙවන් උඩ පන්දු කිලිහියාම තරගයට බාධාවක් වෙන ආකාරයක් පෙනියන්නේ. කෙසේ නමුත් හොඳ උත්සාහයක් දරුවා පුලිඳු පෙරේරා පන්දුව රැක ගැනීම සඳහා එයාගේ කළ යුතුමයි. අවාසනාවන්ත ලෙස එම පන්දුව කිලිය යන ධර්මරාජ ක්‍රීඩකයන්ගේ මෙම මහග්‍රගඩ් තරගයත් සමග මේ කතා කරන යුතුමයි ධර්මරාජ විද්‍යාලය සහ කිංස්වුඩ් විද්‍යාලය අතර ඇති සහෝදරත්වය නේද මිනිදු? ඔය ඇත්තටම කඳුරට සුලෝහිත සංග්‍රාමය සහෝදරවරුන්ගේ සටනක් කඳුරට තිබෙන ඔබ දන්නවා සුලෝහිත සංග්‍රාමයේ ඉතිහාසය පිළිබඳව කතා කරද්දී ලංකාවේ දෙවෙනියට දිගු ඉතිහාසයක් තියෙන සුලෝහිත සංග්‍රාමයට යනුව දැන් කිංස්වුඩ් විද්‍යාලය ලකුණු පුවරුව 65යි කඩලු 2යි දැන් කිංස්වුඩ් විද්‍යාලය පිළ. පන්දු වාර 17ක් අවසන්. යෝධ බල ත්‍රිවිරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් පවර් ටූල් වැටෙත් ගොඩ අපිත් ගොඩ.
Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. ඔය ඇත්තටම තරගය පිළිබඳව විශ්ලේෂණාත්මකව ගත්තොත් මේ වනතෙක් ධර්මරාජ විද්‍යාලය පිලෙන් පන්දු යැවීමේදී වැඩි ප්‍රමාණයක් යොදාගත්තේ ඔවුන් දග පන්දු යවන්න. අපිට දැක් ගන්න පුළුවන් කිංස්වුඩ් විද්‍යාලයේ ලකුණු පූර්ව ආරම්භක පිටිකරුන් නොෂාන් පත්මසේකර එක ලකුණක් ලබාගෙන දැවී යනවා. පුනිදු පෙරේරාගේ පන්දුවකට නිසඳු නිකේෂල ලකුණු නොලබා දැවී යනවා. එමෙන්ම කවිජගමගේ සහ ආදිල් ශෙරීපි තමත් සාවර ලෙස පන්දුවට පහර දෙමින් සිටින මේ අවස්ථාවේ යනුව පුලිදු පෙරේරා කඩලු දෙකක් දවා ගන්නවා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් දක්ෂිත මනුකල්පන ඇතුළු ඉතිරි ක්‍රීඩකයන්ට කිසිදු කඩුල්ලක් දවා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. 6 පාර එකක් සහ 4 පහර 8ක් කිංස්වුඩ් එනිමට ඇතුළත් පන්දු වර 17ක් අවසානයේ කිංස්වුඩ් විද්‍යාලය තවද දෙවැනි ඉනිම සඳහා ලකුණු 65 කඩලු දෙකක් දැවී තරගය නැවතත් ආරම්භ කිරීමට සූදානම්. කවිජගමගේ සහ ආදිල් ශරීෆ් මේ වන විට කිංස්වුඩ් කණ්ඩායමේ වගකීම තමන් අතට රැගෙන ක්‍රීඩා කරන ආකාරයක් තමයි පෙනී යන්නේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් අරුෂ මහගෙදර පන්දුම කරනවා. පන්දුව ගිලිහෙනවා ධර්මරාජ ක්‍රීඩකයන් අතින්. කෙසේ නමුත් 4 ප්‍රහාරය වළක්වනවා. වේගෙන් ප්‍රතිමාරු කරනවා ලකුණු කරා කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායම. විශිෂ්ට පිටිහරඹය විශිෂ්ට පන්දු යොමු කිරීම විශිෂ්ට පන්දු රැකීම තරගයේ කණ්ඩායම් දෙක අතර දෝලන යන ආකාරය අපිට පෙනී යනවා. ඊටමත් විවෘත තරගයක් කවුරුන් ජයග්‍රාහීනේ කරාවිද ප්‍රශ්නාර්ථයක් මතුව තිබෙනවා. මෙන්න හි පුනරූපණය නැවත එය හදිසියේවත් දවා ගත්ත නම් මෙම තරගය සම්පූර්ණයෙන්ම කන පිට පෙරලෙන්නට තරම් ඉඩක් තිබුණ ඇතරම. ඔව් මිනිදු. අරෝෂ මහගෙදර නව පන්දු වන්න තම පළමු පන්දු වරේ දෙවන පන්දු යොමු කරන විට ඔහු ලකුණු 4ක් ලබා දී සිටිනවා. අවසන් කඩුල ලෙස දැවී ගිය නිසදුනි කේෂල එක් ලකුණක්වත් ලබා නොගෙන වෙන නැවත දර්ශනීය ප්‍රහාරයක් එක් ලකුණක් කරා ප්‍රතිමාරු වෙන අවස්ථාවේදී අරෝෂ මහගෙදර දකුණත් දඟපන්දු යවන්නා. මේ ලකුණු 65ක සමතතාවක් කිංස්වුඩ් විද්‍යාලයේ සහ කිංස්වුඩ් විද්‍යාලයේ ආදිල් ශරීෆ් සහ කවිජගමගේ අතර. කවිජගමගේ නොදවී ලකුණු 38යි ආදිල් ශරීෆ් නොදවී ලකුණු 32යි. අතරම තරගයක් ජයග්‍රහණය කිරීම සඳහා ශතක අර්ධ ශතක සබඳතා ඉතාමත්ම අවශ්‍යයි. මේ වන විටත් කිංස්වුඩ් විද්‍යාලය සහ ධර්මරාජ විද්‍යාලය අතර ජය සහ පරාජය දෝලනය වෙමින් පවතින ආකාරයක් තමයි දැක ගන්නට පුළුවන්. ඉතාමත් උණුසුම්කාරී ඉතාමත් උණුසුම් විවෘත තරගයක්. තරගයේ අවසානය කරා කෙමෙන් ලං වෙනවා. නැවතත් මිඩ් ඔෆ් කලාපයට ප්‍රහාරයක් එල්ල කරනවා. අවමත් කාල වේලාව ඇති තරම් තිබෙනවා එක් කණ්ඩායමකට තරගය ජයග්‍රහණය කිරීමට කාලගුණ ඇති ඉතාමත් සුන්දර කාලගුණයක් අපිට දැක ගැනීමට හැකියාව තිබෙනවා. තරගයට උචිත කාලගුණයක් මේ වනේටත් තිබෙනවා. ඔව් මිනිදු.
ආරක්ෂාකාරී ප්‍රහාරයක් ඒ අනුව ලකුණක් කරා ප්‍රතිභාවරීමේ අවස්ථාවක් හම්බවන්නේ නැහැ මේ අවස්ථාවේදී. ඒ අනුව කිංස්වුඩ් විද්‍යාලය පිළ දැන් 72යි කඩලු 2යි. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දියේ කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. Kingswood 72 for 2 wickets down. There you go with the first ball. Nicely driven to the covers. Quick single was taken successfully. Yes, the batsmen, they were very cooperative between the field, between the wickets. Last over was pretty much successful for the Kingswoodians. They took like more than 4 runs for the over. Onto the mid side of the ground. They took a single. With that, score rises with the 74 runs. We lost the last wicket as Nisandu Nikeshal for a jog. Tisarwani Nayaka bowling from the pavilion end. The run rate for Kingswood has actually been improved for 4.94. It was been on a consistent 3 base between in their first innings. Here he goes for the big shot. And he gets saved in the long off area. Adil Sharif just 33 runs. Very useful hand for the Kavijagamage. Oh, clearly misses. Clearly misses. It was very close. On the skipper's face right there. 3 singles so far, and that's a close one. A close call to dismiss one of the most dangerous men, Adil Sharif, right there. If you can see the replay, misses, but unfortunate for the Rajans right there. Beautifully bowled by Tisarwani Nayaka, the skipper of Dharmaraja College. Nicely bowled again the Yorker length. This over is big pressure creating over. That's a solid defense from Adil Sharif. With that innings marks the end of the 18th over for just 75 runs with a loss of 2 wickets. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Kingswood now trailing by 121 runs. They are managing a very good partnership right now, Adil Sharif as well as Kavijagamage. If they manage to do so, it would be some real big trouble for the Dharmarajans. Now the Kingswoodians are looking for a pace bowler.
Kingswood is chasing a huge target of Dharmaraja College. It's 196. It's a good target on the pitch. It's really difficult to defend that mark. Yes, especially they only got today, only around a few hours to reach that target. And the Dharmaraja bowlers won't show them any mercy too. There are 21 overs remaining in the day. Roughly 21 overs left for today. But they got 8 more wickets on the pair. Here we go. The next. Trying to slap it on to the long on. Vanajit bowling beautifully by the side of Dharmaraja College. These are some previous batting lineup of Dharmaraja College that was really beautifully organized with the captain. Here goes the second ball. Here's a replay of the previous ball. That's onto the covers. Nicely fielded by the fielder. Now the Kingswoodians are looking to score marks and to make a good total on the board. Yeah, the Tishan Vaninaga, the skipper of Dharmaraja, he's trying to expand the field set today. I can see a lot of players outside the 30-yard circle. Here we go. Here we go, the next ball. It's quite wide, but the umpire doesn't give that call because the player tried to strike it. Onajit De Silva, it's very good with the ball as well as the bat. This is a very economical over. Drive and little slight misfield by the fielder. Kavicha was playing a really good hand to the Kingswood side in the previous matches that were held with, in between. Went for the big shot right there, but he gets saved. Well timed. Yes, Malik, I was talking about the Kavicha's hand in 115 Battle of Kingswoodians. He was named as the best player of the match. It's a good economical looking 1 run over. so far from this over. On De Silva successful on restricting 2 runs so far. Nicely bowled. The last delivery of the over. And that marks the end of the 20th over. Kingswood 77 runs for 2 wickets down. Here comes a little change onto the field with a spinner. Again, nicely ball, little inside edge onto the fine legs.
single taken right there. Kingswood now trailing by 118 runs. Dakshita Manukalpa was brilliant in the first innings of the game. Yes, of course. The run rate slightly goes down from 4 to in like 3-point marks of the game. Nice drive to the covers, and that marks again a 4. With that, the score of the Kingswoodians rises up to 82 for just 2 wickets. Onto the deep extra cover area. Kavijagamagi makes no mistakes. He capitalized on that ball and timed it perfectly to get a boundary for his team. Here we see the replay. Very well played shot right there, right between the fielders, and there it goes for a ball. With that mark, Kavija runs into between 46. Yes, again he goes. And there goes his 50. Nicely played half century for the Kingswoodians. Back-to-back boundaries. Kavija come again. Back-to-back boundaries for Kingswood right there. Onto the deep extra cover again. The young player of Kingswood, he's enjoying himself pretty much. We saw in 115th of battle, of course in 116. Yet again, timed that shot perfectly. Just like the previous one, he targeted this at the deep extra cover too and went past the fielders. Crowd is enjoying pretty much at the moment. The partnership between Adil Sharif and Kavij Gamige has exceeded 80 runs and it's now actually 81 runs. That's very impressive. Now the Kingswoodians are a bit frustrated. The Kingswood fans are just going wild out of the back-to-back boundaries, and 9 runs so far from this over. Dakshin Madugalpe looking to change his style right now. Kavija Gamage, his strike rate is 92. It's a very good strike rate in a test match. Also, he was able to score a half century in 116th of Battle of the Maroons in the past year. This over was not pretty much good for the Dharmaraja. The last delivery of the 21st over, and it ends with a dot. It's a solid defense. So at the end of 21st over, Kingswood are 86 runs for 2 wickets down. අපේ පුනරූපණ වගේ පෙනී යනවා එම හතරේ පාර කවිජ ගමගේ ක්‍රීඩකයාගේ අර්ධ ශතකය ලබාගත් කරෙම හතරේ පාරත් සමගින් ඔද මුලකුසගේ ලකුණු 80 ඔහුගේ අර්ධ ශතකයට Dharmaraja වෙනුවෙන් පන්දු යෑම සඳහා ඔනාජිත් සිල්වාගේ ඩයක් ඇදවා සිටිනවා මේ වනිට. පළමුවන පන්දුර වැරෙන් පහරක් එල්ල කරනවා. නමුත් පන්දු 40 සීමාව දෙසර රෑමට නොදී මිඩෝනි පන්දුරකින් අවසින් පන්දුව ඉතා ආරක්ෂකරීව රැක ගන්න ලබනවා. ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් Dharmaraja ක්‍රීඩකයන්ගෙන්.
හතරෙසෙම අවසන්නේදී පෙරලා පන්දුව නැවත කඩුළු රකින්න නැවත බාර දෙනවා. මේ ස්ථාවරණයට ආදිල් ෂරීෆ් සහ කවිජකමගේ අතර ලකුණු 85ක සබැත්තාවක් රැකෙනවා. කවිජකමගේ විසින් රැස් කරන ලද ආද්‍ය ශතකයේ 6 වන පළවන 6 පාර නැවත තාරකාරී පිටියන්න මේ වෙනකොට පෙනියන්නේ කිංස්වුඩ් කණ්ඩායමේ පිටියන්නේ දෙන්නන් විසින් ධර්මරාජ කණ්ඩායම සමග හඹායා යුතු ලකුණු 196 සබඳතාවය දෙන්න අතරේ පවත්වාගෙන යාමෙන් කිංස්වුඩ් කණ්ඩායම සඳහා කිරුළ ලබා ගැනීමයි. නැවතත් කවිජකමගේ අගන 4 පාරක් ධර්මරාජ යෝනාජ සිල්ල මේ දක්වා පන්දු වාරයේ පන්දු දෙකකින් ලකුණු 3 පමණයි මෙන්නට ලබා දී තිබෙන්නේ. ඔය විදිහට සඳහා පැතිමාරු වෙන සූදානම් වෙනවා. නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. පන්දු වාර 21යි පන්දු දෙකක අවසානයේ කිංස්වුඩ් කණ්ඩායම ලකුණු 87යි කළු 2යි. මේ වෙනට මේ පිටිකරුවන් දෙදෙනා අතරේ ලකුණු 82ක නොදෙවුණු සම්මානතාවයක් ගොඩනගී තිබෙනවා. ලකුණු 4.5ක දාල ලකුණු එකක්. පන්දුවේම සමග යෝනාජිත් සිල්ල නැත්නම් පාරක් එල්ල කරනවා. නමුත් 4 සීමාවට යන්නේ නැහැ. වෙන විට කිංස්වුඩ් කණ්ඩායමේ දෙවෙනි මේ ඔබට මේ දිසන්නේ කවිචකාමගේ ලකුණු තම අර්ධ ශතකයේ රැස් කර ගැනීමේදී ඔහු ලබාගත් ලකුණු සංඛ්‍යාව ඔහු 1-6 පාරක් සමගින් 4 පාරවල 7ක් සමගින් ඔහු ලකුණු ලබා ගන්නවා. නැවතත් මේ පන්දු පහ දෙනවා. මේ ලකුණු ලබා ගන්නේ නැහැ පන්දුවට. මේ වන විට පෙනියන්නේ ධර්මරාජ කණ්ඩායමේ පන්දු යවන්නට කිංස්වුඩ් කණ්ඩායමේ පිටියන්නේ මේ වන විට පිටියන්නේ ආදිල් ෂරීෆ් සහ කවිජකමගේ විසින් යම් කිසි පීඩනයක් ඇති කරන බව තමයි මේ වන විට පෙනියන්නේ. පන්දු වාරයේ අවසාන පන්දුව නාජසිල්ලා තමත් ආරක්ෂාකාරී පිළිවෙලක් අනුගමනය කරනවා. ඒ අනුව පන්දු වාරයේ අවසන් වෙනවා. අවසන් වන්නේ කිංස්වුඩ් මේ 22 වන පන්දු වාරයේ ලකුණු 87යි කඩලු 2කට. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා පෙපරෝනි පීට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. ක්‍රියාත්මක වන්නේ කිංස්වුඩ් කණ්ඩායම වෙනුවෙන් 22 වන පන්දු වාරයයි. පන්දුවේ මේ වෙනසක් සිදු කරමින් පුලුදු පෙරේරා තම අන්තය වෙනස් කරමින් පන්දුවේම සමගින් එක්වනවා. ඔබට මෙම 116 වන කඳුබර සුළොයි සංග්‍රාමයේ බැට්ස්මන්.lk Facebook අඩවියෙන් සහ YouTube අඩවියෙන්ද TV කිංස්වුඩ් YouTube අඩවියෙන් සහ ඩයලොග් ඉවෙන්ට් TV ප්ලස් ඔස්සේ දැන් ඔබට නැරඹීමේ සජීවී අවකාශය අපිට ලබා දී තිබෙනවා. පුරුදු පෙරේරාක් ඇදීම යම්කිසි පීඩනයක් කිංස්වුඩ් ක්‍රීඩකයන් ලබා දීමට ධර්මරාජ ක්‍රීඩකයන් උත්සාහ කරන මන්ද මේ වනට කිංස්වුඩ් ඉනිමේ දැවීගේ කල්ලු දෙකම දවා ගැනීම සමත් වුණේ පුරුදු පෙරේරා. කෙසේ වුවත් ධර්මරාජ කණ්ඩායමේ පන්දු යවන්නට නොදැවී කඩුලේ සිටි ආදිල් ෂරීෆ් සහ ගමජකමගේ යම්කිසි පීඩනයක් ඔවුන්ට ඇති කරනවට ආපසු සූදානම් වෙනවා. වැරින් පාරක් එල්ල කරන නමුත් පන්දුව රැක ගැනීම සමත් වෙනවා. දක්ෂ ලෙස පන්දුව රැක ගන්නවා. නිසලාබේ රත්න ක්‍රීඩකයා විසින් තමයි පන්දුව රැක ගන්නේ. පුරුදු පෙරේරා නැවත පන්දුව බාර දෙනවා. අවසාන කඩුල දැවී ගිය නිසින්ද නිකේෂලගේ කඩුලෙන් පසුව ආදිල් ෂරීෆ් සහ කවිජකමිත අගන සබතාවයක් මේ වනට ඔබට පෙනියන ඇති අගන සමතාවයක් පවත්වාගෙන යනවා. ඉතා හොඳ පීඩනයක් ධර්මරාජ පන්දු යවන්නන් මෙත කිංස්වුඩ් පිටිකරුවන් විසින් ලබා දී තිබෙනවා. මේ තවත් ලකුණු 196 ක ඉලක්කයක් තමයි හබා යන්නේ. මෙන්න 87යි කළු දෙක.
ඔය අවස්ථාවේ ප්‍රබලෙල්ලීම යනවා ආදිල් ෂරීෆ් ලකුණු 36කට ලකුණු 36කට පන්දුවර 68ක් තුල මේ ආසමේ අගනා විශිෂ්ට කඩුල ලබා ගන්නේ ධර්මරාජ කණ්ඩායමේ අගනා විශිෂ්ට පන්දු යවන පුලින්දු පෙරේරා විසින්. පුරුදු පෙරේරාගේ කැදවීම සාර්ථක යනවා. පුරුදු පෙරේරා මෙමෙ ඉනිමේ ලබාගත් තෙවන කඩුල ඒ සමග ඔහුගේ මුළු තරගය තුල කඩලු 7ක් දවා ගැනීම සමත් වෙනවා. දැන් කිංසුඩ් කණ්ඩායම ලකුණු 88යි කල්ලු 3යි. ඔබට මේ දිසන්නේ පුනරුපණය පිත්තේ අග වැඩි කඩුළු රකින්නා වෙත පන්දු ඇදියට තමයි පෙනියන්නේ. අති විශිෂ්ට පන්දුවේ පොලින්දු තුන්නිරියව ක්‍රීඩක පොලින්දු පෙරේරා විසින් අපිට පේනවා පිත්තේ ඇතුළත අග්‍රේ පැවතුණු පන්දුව ඉතාමත් හොදින් ආරක්ෂාකාරව කල්ලක්ගෙන ඉසුරු පානලිසෙන් රැකෙනවා. ලකුණු 36ක් ලබා ගන්නවා. ආදිල් ෂරීෆ් පන්දු 79 තුළ ඔහුගේ ඉනිමෙත 4 පාරවල් 3ක් ඇතුළක් දෙනවා. 52.17ක ලකුණු ලබා ගැනීමේ වේගයක් ඔහුගේ ඉනිම තුළ ක්‍රියාත්මක වෙනවා. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Keel's Crest 9mm sausages. The bite that bites back. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් power tool Men power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. ආදි ෂරීෆ්ගේ බිඳ වැඩි යාම සමග තුන්වන කඩුව සඳහා පිතිකරණය සඳහා ලැබෙන්නේ නේනුක අවුරුදු 16ක නේනුක විසින්. පළව පන්දුවේ තමත ආරක්ෂාකාරය පිළිගන්නවා නේනුක විසින්. කිංසුඩ් කණ්ඩායමට 116 වන සුලෝහිත සංග්‍රාමයේ කුසලාණය ලබා ගැනීමට තවම ඉදිරිය ඇත්තේ 100 ලකුණු 109ක් පමණයි. තුන්වන කඩුවේ ලකුණු 79ක් පන්දුවක්. ලකුණු 79ක සම්මතතාවයක් කිරීමට කවිජ ගමගේ සහ ආදිල් ෂරීෆ් සමත් වෙන එම සම්මතතාවයේ පුරුදු පෙරේරා විසින් දක්ෂ ලෙස අවසන් කිරීම. එයත් 23 වන පන්දුවාර අවසන ලකුණු සංඛ්‍යාව 87යි කල්ලු 3යි. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza epa EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. මේ ක්‍රියාත්මක වීම නියමිතව තිබෙන්නේ 23 වන පන්දුවාරයයි. මේ දක්වා දා ලකුණු ලබා ගැනීම වේගයක් කිංසුඩ් ඉනිමේ ලකුණු 3.78ක් පෙර පන්දුවාරයේ කිසිදු ලකුණක් ලබා ගැනීම කිංසුඩ් ක්‍රීඩකයන් සමත් වන්නේ නැහැ. ඇත්තටම කවිජේ කමගේ ගැන කතා කරනකොට මධ්‍යම පළාත් 17න් වයස අවුරුදු 17න් පහළ කණ්ඩායමේ සමාජිකයෙක් වෙනවා. ඒ වගේම කිංසුඩ් විද්‍යාලයේ තුන්නියව අතිවිශිෂ්ටම තුන්නිරියව ක්‍රීඩකයාද කවිජේ කමගේ නාමය අත් කරගෙන තිබෙනවා. පන්දුවේම සදා කොනාජෙද සිල්වා කැදවා තිබෙනවා. ඔනාජිත් සිල්වාගේ පන්දුහාට නොදැවි ලකුණු රැස් කර ගැනීමට කවිචකමගේ ඉතින් යම්කිසි තාක්ෂණික අනුකූල පිටියන් මේකේ දෙන බවක් තමයි පෙනෙන්නේ. ආවන මේ අවස්ථාවේදී පෙනියන්නේ කවිචකමගේ කඩුල දවා ගැනීම සඳහා ඔනාජිත් සිල්වාගේ පන්දුහාට 30 yard එකෙන් ඉවතට තමයි පිටිකරණය දෙන්න හදාම පන්දු රැකීමට දබා තිබෙන්නේ. කොමන්ට් එකයි තමයි ආක්‍රමණශීලී පන්දු පිටියක් කිංසුඩ් පිටිකවරන් වෙත. කිංසුඩ් පිටිවංග දෙල්ල කිරීමට කර්මරාජගේ කණ්ඩායම ක්‍රීඩකයන් විසින් සමත් වෙ තිබෙනවා. මේ කඩුව ලබා ගැනීමෙන් අනතුරු ලකුණු ලබා ගැනීමට සමත් වෙන්නේ නැහැ. නිලකුණු පන්දුවක්. මෙවස්ථාවට පිනියන්නේ ධර්මරාජ කණ්ඩායමේ පන්දු යවන්නන් කවිච ගමගේගේ කඩුල්ල
ධර්මරාජ කණ්ඩායමට අවශ්‍ය කවිච්ච ගමගේ කඩුල්ල දවා ගැනීම සඳහා ගුඩ් ලෙන්ත් එකේ බෝල් කරමින් කවිච්ච ගමේට යම් කිසි පීඩනයක් ඇති කරන බව තමයි අපිට පෙනෙන්නේ. එහත ෆුල් ටොස් පන්දුවක්. ෆුල් ටොස් පන්දුව පෙරලා කරනවා. පන්දුව කෙලිම 4 සීමා පසු කරනවා. යනවා කවජ සිල්වා තවත් 4 පරසමගෙන් කින්සුඩින්ම ශක්තිමත් කරනවා. දැන් ලකුණු සංඛ්‍යාව 54 දක්වා එල්ලම්වා ගන්නවා. ඔහුගේ ලකුණු සංඛ්‍යාව කින්සුඩ් ඉනිමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 91යි කළු 3යි. පන්දුව 23යි පන්දු 4ක් අවසානයේ. අපිට ඔබට පුංගුපණ දැක ඇති කවිච ගමගේ විසින් ඔනාජිත් සිල්වාගේ පන්දුව නිවැරදි ආකාරයට පිටතර ලැබෙන ස්ක්වාලේ කලාපය හරහා ඊට මන්නාව ස්ථානගත කරලා තමයි 4 පහ ලබා ගන්නේ. එම 4 පර සමගින් පෙර පන්දු වාරයේ පැවති පීඩනය අමතා දුරට අඩු කරගෙන මෙතකින් සුක්‍රේඩයන් සමත් වෙනවා. පන්දුව පිටත අක්‍රේ වැදී නැවතත් යනවා. 4 සීමාව අවසන්යේදී පන්දුව රැගෙන සමත් වන ධර්මරාජ ක්‍රීඩකයන් විසින් ඒ සමගින් 1 ලකුණක් පමණයි කිංස්වුඩ් විද්‍යාලය කණ්ඩායම රැස් කර ගැනීමට හැමවන්නේම පන්දුවති. මේ ක්‍රියාත්මක වන 23 වන පන්දුවාරයේ අවසාන පන්දුවයි. 23 වන පන්දුවාරයේ අවසාන වීමට ප්‍රථම කවිච්ච ගමගේ සහ නේනු විසින් ඉතාම අගනා සමතාවයක් පවත්වාගෙන යන්නේ නැහැ මේ අවස්ථාවේදී. කෙසේ වෙතත් කිංස්වුඩ් කණ්ඩායමේ දුවදී දවා ගැනීම ලබා ගැනීමට හැකිවන්නේ නැහැ. 24 වන පන්දුවාරයේ අවසානයේ කිංස්වුඩ් කණ්ඩායම ලකුණු 93ක් කඩලු තිබෙනවා. ඒ කෙලිම කඩුල්ලේ වැදුණා නිසක වශයෙන්ම දවා ගැනීමක් ලෙස දවාගෙන තිබූ අවස්ථාවක්ද කියා හිතනවා. බලමු පොරූපන් වගේ පෙන යන මේ අවස්ථාව කඩුල්ල වෙත හරියාකාරව එල්ල කිරීමට පන්දු රකින්න සමත් වන්නේ නැහැ අවස්ථාවේදී. ඒ සමගින් නිමා වන්නේ තරගයේ 24 වන පන්දුවාරය. කිංස්වුඩ් කණ්ඩායම ලකුණු 92යි කඩුල්ල 3යි කවිජ ගමගේ ලකුණු 55ක්. සානේනුක දිසා නායකතුමාත් ලකුණු ලබා ගැනීම ආරම්භ කර නැහැ. යෝධ බල ත්‍රිවිරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් පවර් ටූල් වැටෙත් ගොඩ අපිත් ගොඩ. පන්දුවේම සමගින් නැවතත් පොළොදු පෙරේරා කැදවා තිබෙනවා. පෙර පන්දුවාරයේ දෙව කඩුල්ලක් ලබා ගැනීම සමත් වෙනවා කිංස්වුඩ් විද්‍යාලයේ. කිංස්වුඩ් කණ්ඩායම මේ වන විට ධර්මරාජ කණ්ඩායමේ තම දෙන්නින්වට වඩා යම්කිසි ලකුණු ගානකින් සහ කඩුළු ගානකින් ඉස්සරහින් සිටිනවා බව තමයි පෙනියන්නේ. ධර්මරාජ කණ්ඩායම මේ වන විට කඩුළු තුනක් ඔවුන්ගේ දැවී ගියේ ලකුණු 51කට වගේ නිකන් 51කට වගේ ආසන්න ගානකට අඩු ගානකට තමයි ඔවුන් දැවී ගියේ. නමුත් කෙසේ වුවත් ඔවුන්ගේ 7 වන දෙවන කඩුල්ල සහ 3 වන කඩුල්ලෙන් පසු ඔවුන් කිසියම් යමා සම්මතාවයක් පවත්වාගෙන යනවා. පොළොදු පෙරේරා මෙන්නට කල්ලු 3ක් ලකුණු 20යි පන්දුවාර 7යි පන්දු එකක් තුල දවාගෙන සමත්ව තිබෙනවා. ඊටමත් හොඳින් ඔව් තනතිරුවේ ස්වභාවය හරියට තේරුම් ගනිමින් පන්දු යන ආකාරය තමයි අපිට පෙනී යන්නේ. කිංස්වුඩ් ඉනිමේ මේ දක්වා බෙද වැටුණු කඩුළු ත්‍රිත්වයම ලබා ගැනීමට සමත් වූ පොළොදු පෙරේරා විසින් ඔහු පළමුවෙනි ඉනිමේදී කඩුළු 4ක් දවා ගැනීම සමත් වුණා. ඒ සමගම දෙවන ඉනිමේදී අද පිටකරුවෙකු වශයෙන් ලකුණු 32ක් ලබා ගැනීමට ඔහු සමත් වෙනවා. ඔබට මේ පෙනියන්නේ ප්‍රේක්ෂකයන්ගේ ක්‍රීඩාව නැරඹීම සඳහා තිබෙන උද්‍යෝගිමත් බව සහ ඔවුන් විසින් ක්‍රීඩා ලෝලියන් විසින් තම පාසල වෙනුවෙන් ලබා දෙන සහයෝගය තමයි ඔබට මේ පෙනියන්නේ. තවත් ලකුණු 103ක් පමණයි කිංස්වුඩ් කණ්ඩායමට අවශ්‍ය තිබෙන තරගයේ ජයග්‍රහණය සඳහා ධර්මරාජ පිළිදෙන ගත තවත් කළු 7ක් අවශ්‍යයි. තවත් කළු 7ක් අවශ්‍යයි තරගයේ ජයග්‍රහණය සඳහා. පුරුදු පෙරේරා තුන්වෙනි යව් ක්‍රීඩකයා මේ පන්දු යෑමට සූදානම්. පොද පන්දුවක් අවස්ථාවේදී පුරුදු පෙරේරාගෙන් පිටකරුවා තුලට පන්දු පැමිණියත් රසය පිටකරුවා පන්දුව නිදැල්ලේම සමගින් ඉසුරු පෙරේරා කළුරගෙන කෙඩගාද පන්දුව ඇදී යනවා. ආරක්ෂාකාරී පියවරක් ඒ අවස්ථාවේදී අනුගමනය කරනවා. නැස්තාවට පෙනියන්නේ පොළොදු පෙරේරා විකට් ටු විකට් බෝල් කරන ආකාරයක්
කෙසෙව්වත් ඔහුගේ දෙවන පන්දුව කඩුල්ලෙන් ඉවතර තමා වූ පන්දුවේ යැවීම සිදු කළේ. නැවතත් පන්දුව නිදැල්ලේ හැරීමට සමත් වෙනවා. උදෑසන තිබූ සෞම්‍ය කාලගුණය මේ වන විට අද ඊයේ දවසට වඩා අද දවසේ මේ වන සවස් භාගය වන විට ඉතාම යහපත් අයකට තමයි පැවැත්වෙන්නේ. ඔව් ඒ අවස්ථාවේදී හතරවන කඩුල බෙදා දෙනවා පොළුදු පෙරේරා තමන්ගේ හතරවන කඩුල ධර්මරාජිනි මේ කඩුළු ලබා ගැනීමේ නැංගුරුන වෙමින් අවස්ථාවේදී කඩුළු හතරක් දැන් මේ අවස්ථාව වෙන විදිහට යනවා කිංස්වුඩ් කණ්ඩායම හතරවන කඩුළු බෙදා යන ලකුණු 94යි දැවියන්නේ නෙනකො දිසානායක ඔහුට ලකුණු ලබා ගැනීමට අවස්ථාවක් හිමිවන්නේ නැහැ. පුළුදු පෙරේරා ක්‍රියාත්මක වෙන පුළුදු පෙරේරාගේ කැදවීම නැවත සාර්ථක කරමින් තවත් එක් කඩුලක් ලබා ගැනීම ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයන් සමත් වෙනවා. බඩමේදී දිසානේ පුංගුපුනේ එයාත් පෙර පරිදි කඩුල්ල වගේම විත්‍ය අගවැදී තමා පන්දුරකින් යන්නේ. මේ අවස්ථාවේ පිටියෙන් යොදලා යන නේනුක දිසානායක පන්දු 7ක් තුලදී කිසිදු ලකුණු රැස් කිරීමට සමත් වෙන්නේ නැහැ. පුළුදු පෙරේරා ප්‍රථම ඉනිමේදී කඩුළු 4ක් දවා ගැනීම සමත් වෙනවා. දැන් නැවත මෙම දෙවන ඉනිමේ දවාගත් සියලුම කඩුළු 4 පුළුදු පෙරේරා තමයි දවාගත්තේ. නව ක්‍රීඩක බරණ රත්නායක තමයි මේ අවස්ථාවේදී පිටිය තුරට ගමන් කරන්නේ හතරවන කඩුල්ල කලසිකමගේ සම්බන්ධතාවය පවත්වා ගැනීමට. දැන් මේ ක්‍රීඩාංගණය තුල පෙනී යන තරගයේ දෙපිළටම ඇදී යන ආකාරයක තමත් තීරණයක් සහිත අවසන් වීමට හැකියාවක් තිබෙන තරගයක් බවයි පෙනියන්නේ. තමත් මේ කාලගුණ ඇති තමත් සෞම්‍ය තත්ත්වයක පැවතුන ඒ අනුව වර්ෂාවෙන් බාධාවක් ඇති වේවයි කියීමට නොහැකි. නව ක්‍රීඩක බරණ රත්නායක අවුරුදු 17ක් වයස සිටි දකුණත් පිටිකරු. පුලින්දු පෙරේරාගේ අති විශිෂ්ට පන්දු යැවීමක් ඔහු විසින් තමයි ධර්මරාජ කිංස්වුඩ් කණ්ඩායමේ කඩුළු 4ම දවා ගන්නේ. එක ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා මේ අවස්ථාවේදී. ඒ සමගින් නිමවන කිංස්වුඩ් මේ 25 වන පන්දු වාරය මුල් ලකුණු සංඛ්‍යාව 93යි කඩුළු 4යි. කවජගමගේ නොදවි ලකුණු 56යි. බාන රත්නායක එක් ලකුණයි. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. Here goes another ball. Brilliant defend by the batsman. Kingswood College has 196 runs as their target. Gets that. Kingswood College Candy are 94 for 4 now. Varana Ratnayaka batting at 1, Kavijagamage at 56. We can see quite remarkable fielding from Dharmaraja College Candy. Here comes the next delivery. Drives that through straight to the fielder. Both the batsmen are trying to do their best for the teams.
10 overs remaining in the day today. At a target of 102 runs. Dharmaraja College needs 6 wickets to win. Here's Ajit De Silva with the ball. Wrong throw by the fielder. Kavijagamage batting at 56 from 67, an unbeaten half century. Well done, Kavijagamage. Kavijagamage is maintaining his pace between his wickets. Kavijagamage, can he survive till the last? A slight change in the field setting there. The audience is thrilled for the 116th Battle of the Maroons today. Am I right, Akif? Definitely, yes. The audience are getting higher and higher, coming here to witness this 116th Battle of the Maroons here. The Pallekele International Cricket Stadium is filled with joy and excitement today. Definitely, yes. Here comes the next delivery. Straight to the fielder. The Kingswood batsmen are using definitely the defensive mechanisms now, because they know that they need to manage their wickets between their overs. Definitely, yes. 95 for 4. Dharmaraja College have trattled back into Kingswood's innings. Here comes on Ajit De Silva. It's the end of the 26th over. The scores are at 95 for 4. Butter uturana naan epa EG bring නැතුව එපා කර කර ගාන barbecue එපා EG bring නැතුව එපා pepperoni pizza එපා EG bring නැතුව කෑම එපා EG bring නැතුව කෑම එපා EG bring නැතුව කෑම එපා. We are back in the game, the 116th Battle of the Maroons. Yes, and Kingswood College needing 101 runs from 9 overs. That's pretty far from 10 plus run rate required from here to win the big match, 116th Battle of the Maroons. And when talking about the last over, it's a quite remarkable over by Onajit De Silva. Just 1 run off it. Brilliant bowling by Onajit De Silva. Kavijagamage maintaining his wicket carefully, I see. That is excellent work from Kavijagamage. Varana Ratnayaka on strike. Here comes Polindo Pereira. Lofts it and passes the fielder there. He'll get a single though. They change their sides for a single. Kavijagamage coming back in strike. The Rajans fielders are dedicated to stop the runs that are going through the Kingswood team. And the Straight to long on and gets a single through that. Polindo Pereira with the ball again. Brilliant stroke by Varana Ratnayaka, but straight to the fielder there. Sudha 97 for 4. We can see that the Rajans players has tightened the field.
Varun Ratnayaka tries to do his best for his team. All the 4 wickets in the second innings has been taken by Pulindu Pereira. Gets a single through it. Kingswood are 98 for 4 now. When talking about Pulindu Pereira, he's a good bowler with 37 wickets. He's an excellent all-rounder throughout Dharmaraja College. Playing as a third-year player, I guess. Oh dear, slightly misses that leg stump. That's excellent bowling from Pulindu Pereira. At the end of 99th over, at the end of 27th over, Kingswood College Kandy are 99 for. Keel's Crest and I made a sausage. The bite that bites back. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle. Good food, good life. Ladies and gentlemen, when talking about Kavi Jagamage has taken more than 1,000 runs in both one-day and test matches. An excellent player. Brilliant defense by Kavi Jagamage there. Here comes the next delivery. Full toss ball, straight to the fielder, gets a single through it. Both the batsmen are doing pretty good and they are pretty careful about their batting. Kingswood College Kandy are 100 runs up for losing 4 wickets. Excellent partnership between Kavi Jagamage and Abdul Sharif. Varun Ratnayaka must support Kavi Jagamage now. More 7.4 overs to go in the day. Short and straight to the fielder. Varun Ratnayaka striking. Wonderful shot by Varun Ratnayaka, gets a single throughout that. Varun Ratnayaka, right arm fast medium bowler, has taken 40 runs in his best inning. Here comes the next delivery to Kavi Jagamage. Straight to the fielder there. We said that Onajit De Silva delivers the ball quite well. Definitely, as Dharmaraja College has settled back into the Kingswood innings, which stopped Kavi Jagamage's scoring rate too. Onajit De Silva going good at this stage now. Excellent pace by Onajit De Silva. Here comes the next ball. Slightly over the bowler's head.
So that's the end of the 28th over. The Kingswood College Candy are 101 for 4. මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණු ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Watch out the scoring areas there. Kingswood College Candy 101 for 4. Lofts that straight and drops the catch there. Oh dear, what a crucial moment is this in this match. Catches being dropped are very crucial for Dharmaraja College Candy now. More 7 overs to go in the day. Here comes Pulindu Pereira. Loves that again. Gets through that. Will it run for 4? No, it doesn't. It was so near for a boundary, but it was taken by the Dharmaraja team. Kingswood College trying to go all the way from here to get that 93 runs target of 7 overs. Here comes Pulindu Pereira again. Great bowling by Pulindu Pereira, keeping his line outside leg stump, trying to give some room to the batsman. Here comes Pulindu Pereira again. Edged and that did not carry to the fielder. Slip was far behind from where the bowler pitched the ball there. I see that Pulindu Pereira has great comebacks within his own. Loves that over and that's a 6. Bharanaraja That's a 6, strikes lady. a 6. That's a Kingswood 6. innings. Well done Bharanaraja. Nice one there. That's what everybody needed right now. There's the spirit. Watch out that delivery. Just lofts that over covers to get that double bounce. That was a beautiful shot there. A proper shot. Watch out the timing at that shot. Excellently timed by Bharanaraja. Definitely. Defends the very next ball. Good tactics by Bharanaraja here. At the end of the 29th over, Kingswood College Candy are 109 for the loss of 4. Keel's Crest Naimere sausages, the bite that bites back. පන්දුවාර 29ක් අවසානයේදී කිංස් විද්‍යාලය ලකුණු 109යි කඩලු 4ක් ද වේ. කවිජගම්ගේ සමගින් බර්ණ රත්නායක තවමත් පිටිය ක්‍රීඩා කරමින් සිටිනවා. ධර්මරාජ විද්‍යාලය නායකයා ඉතාමත් මැනවින් තම පන්දුව වන්නන්න යොදාගෙනමින් කිංසුට් කණ්ඩායමට එරෙහිව පීඩනය කොට නැගීමට උත්සාහ කරත් කිංසුට් පිතිකරුවන් ඉතාමත් උද්‍යෝගයෙන් සහ ඉතාමත් මැනවින් තමගේ පිතිකරන තාක්ෂණය භාවිතා කරමින් ලකුණු රැස් කරමින් සිටිනවා. ධර්මරාජ නායකයා උත්සාහ කරන්නේ එක්කන්තයකින් වේග පන්දු යවන්නේ කුකැදපා ඔවුන්ට විරුද්ධ කිංසුට් කණ්ඩායමට පීඩනය කොට නැගීමෙන් අනෙක් අන්තයෙන් දගපන්දු යවන්නේ පැමිණ ගෙන්වා කඩලු ලබා ගැනීමටයි. නමුත් එම උත්සාහය ව්‍යාර්ථ කරවමින් පිතිකරුවන් ධර්මරාජ පන්දු යවන්නට වැරෙන් පහර දෙන ආකාරයක් දිස්සෙනවා. පන්දුවට පාර දෙන්නේ කවිජගමගේ සමගින් බර්ණ රත්නායක. මෙවැනි විට බර්ණ රත්නායක සමගින් කවිජගමගේ ඉතාමත්ම හොඳ සමතාවක් ගොඩනගාගෙන තිබෙනවා.
දිස්වන්නේ පුනරූපණය. මේ අවස්ථාවේදී කින්සුඩ් ක්‍රීඩකයින් වේගයෙන් පන්දුවට පහර දෙමින් ලකුණු රැස් කිරීමට උත්සාහ කරන ආකාරයක් දිස්සනවා. ඔවුන්ට අවශ්‍ය වැත්තේ මෙම තරගයේ නිමාවක් දැකීමටයි වසර 7කට පසුව තරගයේ නිමාවක් දැකීමට අපටත් අවශ්‍යයි. මේ වෙනුවට කින්සුඩ් විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය 3.74ක් ලෙසයි සටහන් වන්නේ ලකුණු පූර්වේ. කවිජගමගේ මේ වෙනුවට ලකුණු 59ක් තම කණ්ඩායම වෙනුවෙන් රැස් කරන්න සමත් වෙලා තියෙනවා. අවසාන කඩුල වශයෙන් නේනුක දිසානායක දෙවි ගොස් තිබෙනවා. ලකුණු බිඳුවකට පන්දු 7කට ඔහු මුණ දී තිබෙනවා. කිංස්වුඩ් විද්‍යාලය තම දෙවෙනි නිම ආරම්භ කළේ ලකුණු 196ක ඉලක්කයකටයි. දැන් ඔවුන් 109ක් ලබාගෙන තිබෙනවා. අපි බලමු. ඔවුන්ට හැකියාවක් ලැබෙවිද? වසර 116ක ඉතිහාසයක් තිබෙන සුලෝහිත මහා සංග්‍රාමයේ කිරුළ තම පාසල වෙත රැගෙන යාමට කිංස් පිතිකරුවන් හොඳ උත්සාහයක නිරත වෙනවා. වේගයෙන් ලකුණු රැස් කරමින් ඒ අතරතුරේදී ධර්මරාජ පන්දු යවන්නන් උත්සාහය අත් නොහැර තම පන්දු යැවීමේ රිද්මේ ඒ ආකාරයෙන්ම පවත්වා ගැනීමෙන් කඩලු ලබා ගැනීමට උත්සාහ කරන ආකාරයක් දිස් වෙනවා. තාමත් කඩුලේ රැඳී සිටින්නේ කවිජගමගේ සමගින් බර්ණ රත්නායක. එවැනිට ඔවුන්ගේ සමතතාවය ලකුණු 16ක්. ඉතින් ඒ වගේම අපි අත්‍යවශ්‍යම කතා කරන්න ඕන පිටියෙන් පිටත ප්‍රේක්ෂාගාරය පිළිබඳව. මේ වෙන විට ඊටමත්ම උද්වේගකර අවස්ථාවක ප්‍රේක්ෂාගාරයත් ඊටමත් උණුසුම්. පාරකෙල කරනවා ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා. එනුව සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 110යි කඩලු 4යි. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් 29 වන පන්දුවාරය යොමු කරන්නේ ඔනාජිත් සිල්වා. කිංස්වුඩ් කණ්ඩායමේ ජයග්‍රහණය සඳහා තවත් ලකුණු 86ක් අවශ්‍ය තිබෙනවා. ඔවුන්ට කඩලු 6ක් අතතිව තිබෙනවා ඔවුන්ගේ ජයග්‍රහණය හඹා යාම සඳහා. බර්ණ රත්නායක පහරක් කළගෙන උත්සාහ කරත් අසාර්ථකයි. ලකුණක් රැස් කරන අවස්ථාවක් නැහැ. ඔනාජිත්ව සිල්වා තම රිද්මය මනාව පාලනය කර ගනිමින් හොඳ පන්දු යැවීමක නිරත වෙනවා. අනෙක් අන්තයේ පන්දු යවන පොලිදු පෙරේරාට මනා සහයෝගයක් දක්වමින් තම පන්දුවාරය මනා පාලනයකින් යුතුව නිම කිරීමට ඔහු ඉතාමත් දක්ෂකම් පාන බව පෙන්වනු කර. ඔබට දිස්වූයේ පුනරූපණය බර්ණ රත්නායක තාක්ෂණ පහරක් කළගෙන ගියත් අසාර්ථකයි. බර්ණ රත්නායක සමගින් කවිජගමගේ ලකුණු රැස් කිරීමේ යම්කිසි හදිසි ස්වභාවයක් පෙන්වනවා. ඔනාජිත් සිල්වාගේ පන්දු යැවීම ගැන කතා කළොත් ඔහු පන්දු වර්ධයක් අවසානයේදී ලකුණු සංඛ්‍යාව ලකුණු 110යි කඩලු 4යි. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Keel's Crest Naimere sausages, the bite that bites back. මේ පාර 2019 මේ ජෝග්‍රෆි පේපර් එකේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැමදේම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණු ඒ 128 සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. ඔබට දිස්සනවා ලකුණු සටහන නිරෝෂාන් පද්මසේකර ලකුණු 1යි
ආදිල් ෂෙරිෆ් ලකුණු 36යි නිසඳු නිකේසල ලකුණු 0යි කාවිජගමගේ ලකුණු 60ක් රැස් කරමින් නොදවි කඩුලේ දිසිනවා ඔබට දිස්වන්නේ ධර්මරාජ විද්‍යාලයේ පන්දු යැවීම පුලින්දු පෙරේරා දක්ෂ පන්දු යැමක නිරත වෙමින් කඩුළු 4ක් දවා ගන්න සමත් වෙනවා. ඒ වගේම ඔනාජිත සිල්වා අරෝෂ මහගෙදර සමගින් නිසලා බේරත්න පන්දු යැවීමේ නිරතව තිබෙනවා. දිස්වන්නේ කඩුළු බිඳ වැටීම කිංසුඩි මේ කඩුළු 4ක් බිඳ වැටී තිබෙනවා. ඒ කඩුළු 4ම ලබාගෙන තිබෙන්නේ පුලින්දු පෙරේරා විසින්. පුලින්දු පෙරේරා පිත්තෙන් දස්කම් දක්වූ ක්‍රීඩකයා මේවර පන්දුවෙන් දස්කම් දක්වන ආකාරයක අපට පෙනියනවා. ඔව් විනිසුරුවන් සටහන් කරන්නේ අවසන් ඕරාව ලෙසයි. යනුව තවත් පන්දු වාර 15ක් ඉතිරිව තිබෙනවා මේ අවසාන ඕරාවේදී. අවසාන හෝරාවේදී පන්දු වාර 15ක් ඉතිරිව තිබෙදී කිංසුඩ් කණ්ඩායමට ලකුණු 86ක් හඹා යාමට අවශ්‍යයි. කඩුළු 6ක් අතර තිබෙදී ලකුණු 86ක් හඹා යාමට අවශ්‍යයි. කිංසුඩ් කණ්ඩායම ජයග්‍රහණය කිරීම සඳහා පන්දු වාර 15ක් ක්‍රියාත්මක කළ යුතුයි ඉදිරි පැයේ කාලය තුල. හෝරාව තුළ පන්දු වාර 15 ක්‍රියාත්මක කිරීමට නොහැකිව හොත් පන්දු වාර 15 ක්‍රියාත්මක කරන තෙක් තරගය දීර්ඝ වනවා ඇති. එනුව තවමත් කඩුල්ලේ රැඳී සිටින්නේ බර්ණ රත්නායක සමගින් කවිජගමගේ. කවිජගමේ මෙවන විට ලකුණු 60ක් රැස් කර තිබෙනවා පන්දු 79කදී. කිංසුඩ් විද්‍යාලයට තවමත් ලකුණු 86ක් අවශ්‍යයි Tamanගේ ජයග්‍රහණයට. ධර්මරාජ නායකයා පන්දු යැවීම සඳහා නිසල අබේරත්න ක්‍රීඩකයක් ඇදපනවා කඩුළු පන්දු යැවීම සඳහා නිසල අබේරත්න ක්‍රීඩකයාට වගකීම හිමි වෙනවා. මෙම කඩුල්ල බිඳ දමා කවිජගමගේ කඩුල්ල බිඳ දමා අවශ්‍යම කඩුල්ල බිඳ ගැනීමට නිසල අබේරත්න ක්‍රීඩකයාට තම වගකීම පැවරෙනවා. ප්‍රබල ඉල්ලීමක්. නමුත් විනිසුරු නිහඬයි. නිසලා බේරත්නගෙන් දක්ෂ පන්දු යැවීමක් ඉල්ලීමක් කරන නමුත් අසාර්ථකයි. විනිසුරු ලබා දෙන්නේ නැහැ. ඔබට දිස්වන්නේ පුනරූපණය. කෙටි කර වූ පන්දුව මේ වෙන විට කිංසුඩ් විද්‍යාලයේ සියලු බලාපොරොත්තු නැති තිබෙන්නේ කවිජගමගේ සහ බර්ණ රත්නායක මතයි. නිසල අබේරත්න ධර්මරාජ විද්‍යාලයේ ලාබාල වේග පන්දු යවන ක්‍රීඩකයා කඩුල්ලක් ලබා ගැනීමේ අරමුණින් නැතුව පන්දු යවනවා. නැවතත් ප්‍රබල ඉල්ලීමක්. නමුත් තාමත් විනිසුරු නිහඬයි. ලබා දෙන්නේ නැහැ කඩුල්ල. පන්දුවට පහර දෙන්නේ මැඩවින් පන්දුවට පහර දෙමින් සිටි කවිජගමගේ කිංසුඩ් කණ්ඩායමේ ලකුණු 60ක් රැස් කරගත් කවිජගමගේ පන්දුවට පහර දෙන්නේ මන ආතාක්ෂණකින් යුතුව පන්දුවට පහර දෙන පිතිකරුවෙක්. මේ විට කිංසුඩ් විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය 3.63ක් ලෙස සටහන් වන්නේ. කවිජගමගේ යම්කිසි පාදයේ ආබාධයක් සහිතවයි ක්‍රීඩා කරන්නේ අද. අපි දුටුවා පෙර පන්දුවකදී කවිජගමගේ පාදයේ යම්කිසි ආබාධයක් සිදුවනවා. ඒත් සමග ඔහු තවදුරටත් කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන් Tamanගේ සහාය දිරිමත්ව දක්වන ආකාරයක් තමයි අපට පෙනියන්නේ. එයින් පෙනී යනවා කිංසුඩ් විද්‍යාලයට අද තරගයේ ජයග්‍රහණයේ වැදගත්කම. ආබාධ තිබියදී ඒවා නොසලකා හර ඉතාම දිරිමත්ව ක්‍රීඩා කරනවා තම පාසලේ ජයග්‍රහණය තම පාසලේ ගෞරවය රැක ගැනීම සඳහා. අත වශයෙන්ම කවිජගමගේ 115 වන සුලෝහිත මහා සංග්‍රාමයේ දක්ෂතම ක්‍රීඩකයා වුණු ක්‍රීඩකයා කවිජගමගේ අදත් Tamanගේ වගකීම එලෙසම ඉටු කරන ආකාරයක් අපට දැක ගන්නට පුළුවන්. තාමත් ආබාධ තිබෙද්දී පිටියේ රැඳී සිටිනවා කවිජගමගේ. මේ ඔබ දකින්නේ පසුගිය පන්දුවේ පුනරූපණ ඉල්ලීමක් කළත් විනිසුරුවරයා නිහඬව සිටියා. පහරක් එල්ල කරනවා ලෝගෝන් කලාපයෙන්. ඇදී යන්නේ 4 සීමාවටයි. ලකුණු 4ක් කවිජගමගෙන් කිංසුඩ් පිළට. එනුව ලකුණු සංඛ්‍යාව වේලනවා. ලකුණු 114යි. කඩුළු 4ක් ලැබී කිංසුඩ් කණ්ඩායම පන්දු වාර 30යි. පන්දු 3ක් අවසානයේදී. ඔබට දිස්වන්නේ පුනරූපණය.
එල්ල කරන්නේ පහරක්. අලංකාර පහරක්. ඉදිරියට පැන පහරක් එල්ල කරනවා. අනර්ග ලෙස පන්දුව ඇදී යනවා 7 සීමාව ලෙසට. කාවිජගම්මගේ අත්දැකීම් බහුල ලාබාල ක්‍රීඩකයෙක් කිංසුඩු විද්‍යාලය වෙනුවෙන් මේ වන විට කාවිජගම්ගේ සහ බර්ණ රත්නායකගේ සමතතාවය ලකුණු 21ක්. අපට පෙන්වනවා කවිජිත ගමගේ මනා තාක්ෂණික දුව පන්දුවට පහර දෙන ආකාරයක්. ඒ වගේම පුලිදු නිසල අබේරත්න ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ඉතාමත්ම හොඳ පන්දු වීමක නිරත වෙනවා. අත වශයෙන්ම කිංසුඩ් දෙවෙනි ඉනිම ගැන කතා කරොත් අනිවාර්යෙන්ම අපි කතා කරන්න ඕන කවිජිත ගමගේ ගැන. ඔහු ලකුණු 50ක් අර්ධ ශතකයක් වාර්තා කරන්න සමත් වුණා. අදත් 116 වෙන කන්දර රසලෝහිත මහා සංග්‍රාමයේ කවිජගමගේ 110 වන සුලෝහිත සංග්‍රාමයේ තෙවන අර්ධ ශතකය වාර්තා කිරීමට සමත් වෙනවා. කිංසුඩ් දෙවැනි නිමේදී පළවෙනි නිමේදී කිංසුඩ් නායක අමේෂ් රූපසිංහ අර්ධ ශතකයක් ලබා ගන්නවා. දෙවැනි නිමේදී කවිජගමගේ ලකුණු 64ක් ලබා ගැනීම නොදැවී තවමත් කඩුලිය ක්‍රීඩා කරනවා. ඒ වගේම නිසල අබේරත්න පිත්තෙන් වෙනම පන්දුවෙන්ද දස්කම් දක්වන ක්‍රීඩකයා අපි දුටුවා. ඔහුත් අර්ධ ශතකයක් ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් රැස් කරනවා. දැන් ඔහු පන්දුවෙන් තමන්ගේ වගකීම තම කණ්ඩායමට ඉටු කරමින් සිටිනවා. මෙයයි ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ අනාගතය. මෙයයි පාසල් ක්‍රිකට් කණ්ඩායම වල සුසංයෝගය. 31 වන පන්දුවාරයේ නිමවට පත්වනවා. කිංසුඩ් කණ්ඩායම කඩලු 4ක් දැවී ලකුණු 114යි. අපේ ලොක්කගේ ඩයිවර් මාතලීටවත් බෑනේ ඔච්චර වේගකින් කරත්ත දක්කන්න. කවුද? ඒගොල්ලෝ මොකද ඔච්චර වේගකින් සද්ද දාගෙන හයියෙන් යන්නේ? ඒ තමයි මේ රටේ ඉන්න දෙවිවරු. ගින්දරි 3 පන්දුවර පහර දීමට නියමිත බර්ණ රත්නායක තාමත් කඩුල්ලේ රැඳී සිටිනවා. බර්ණ රත්නායක සමගින් කවිජගමගේ කිංසුඩ් විද්‍යාලය ලකුණු 114යි කඩලු 4ක් දැවි. කිංසුඩ් විද්‍යාලයට තවත් ලකුණු 82ක් අවශ්‍යයි. කඩලු 6ක් අත තිබෙනවා ඔවුන්ට එම ඉලක්කය හඹා යාම සඳහා. තවත් පන්දුවාර 14ක් ඔවුන්ට හිමි තිබෙනවා. ඔබට දිස්වන්නේ කිංසුඩ් විද්‍යාලයේ සම්බන්ධතාවයන් පිළිබඳව කවිජගමගේ සහ ආදිල් ෂෙරිෆ් ලකුණු 82ක සම්බන්ධතාවයක් පවත්වාගෙන සිටිනවා. මේ අවස්ථාවේ කවිජගමගේ සහ බර්ණ රත්නායක ලකුණු 21ක සම්බන්ධතාවයක් පවත්වාගෙන සිටිනවා. ඒ වගේම කවිජගමගේ සමගින් නියනක දිසානායක ලකුණු 6ක සම්බන්ධතාවයක් ලබා ගැනීමෙන් කිංසුඩ් කණ්ඩායම දිරිමත් කරමින් සිටිනවා. කිංසුඩ් විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය සටන් වන්නේ 3.68ක් ලෙස බර්ණ රත්නායක සමගින් කවිජගමගේ අවසාන පන්දුවාරයේදී ලකුණු 4ක් පමණයි ඔහුට ලබාගත හැකි වූයේ. නිසල අබේරත්නගේ පන්දුවාරයේදී ලකුණු 4ක් පමණයි ඔහුට ලබාගත හැකි වූයේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් 32 වන පන්දුවාර යොමු කරන්නේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් 32 වන පන්දුවාරය යොමු කරනවා ඔනාජිත් සිල්වා. මැනවින් පන්දු යවන වේග පන්දු ක්‍රීඩකෙක්. තම රිද්ම ඩිසිසිය පාලනය කරගනිමින් කිංසුඩ් ක්‍රීඩකයන්ට පීඩනය එල්ල කළ හැකි ක්‍රීඩකෙක්. ඔහු එක්කන්තයකින් පන්දු යවනවා මේ අවස්ථාවේදී. එලෙස සම්පූර්ණ වන්නේ කිංසුඩ් විද්‍යාලයේ 115 වන ලකුණු සීමාව. කිංසුඩ් විද්‍යාලයේ ලකුණු 115යි කඩලු 4ක් දැවි.
අනර්ග පන්දු රැක ගැනීමක් ධර්මරාජ විද්‍යාලය පන්දු රකින්න කණ්ඩායමේ ක්‍රීඩකින්ගෙන් ඔවුන් ඊයේ දින සිටම දක්ෂ ලෙස පන්දු රැකගත්තා. නමුත් අද දිනේ අවස්ථා කිහිපයකදී උඩ පන්දු කිහිපයක් ගිලී ගියා. නමුත් ඔවුන් නැවත තරගයට අවතීර්ණ වෙමින් තරගයේ උණුසුම් භාවය වැඩි වෙමින් පවතින අවස්ථාවේ දක්ෂ ලෙස පන්දු රකිමින් ක්‍රීඩා කරනවා. තම වගකීම් අකුරට මිශ්‍ර කරමින් තම දායකත්වයේ කණ්ඩායම ලබා දෙනවා. අති විශිෂ්ට පන්දු රැක ගැනීමක්. කවිජගමගේ ආරක්ෂාකාරී පහරක් අනුගමනය කරමින් ලකුණු රැස් කරන්න සූදානම්. කිංසුඩ් විද්‍යාලය පිතිකරුවන් මේ අවස්ථාවේ මැනවින් පන්දු තෝරා වෙරාගෙන පන්දුවට පහර දෙමින් ලකුණු රැස් කරන ආකාරයක් දිස් වෙනවා. ඔවුන්ට ලකුණු තව අවශ්‍යව තිබෙන්නේ ලකුණු 82ක් පමණයි. එම 82 ලකුණු 82 ලබා යාමට ඔවුන්ට කඩුළු 6ක් අත තිබෙනවා. එම නිසා ඔවුන් ඉතාමත් හොඳින් පන්දු තෝරා බාහිරාගෙන පන්දුවට පහර දෙන ආකාරයක් දිස් වෙනවා. වැරෙන් පාරක් එල්ල කරනවා ලෝකෝන් කලාපයෙන් ඇදියන්නේ හතර සීමාවට. ඒ අනුව තවත් හතරක් බර්ණ රත්නායකගෙන් කිංසුඩ් කණ්ඩායම වෙනුවෙන්. බර්ණ රත්නායක ඉහළට ඔසවා පහරවල් එල්ල කරමින් පිටිය සිසාරා 4-15 එල්ල කිරීමට ප්‍රියමනාපයක් දක්වන ක්‍රීඩකයෙක්. ඔහු ඉහළට ඔසවා පහර එල්ල කිරීමට ඉතාමත් ප්‍රියමනාපයක් දක්වන ක්‍රීඩකයෙක්. මෙම පහරදී ඉහළට ඔසවා එල්ල කර පහරක් උපදුටුවේ පුනරූපණය අනර්ගව මානාපාලනගේ දුව එල්ල කරන පන්දුවට එල්ල කරන පහර ඇදියන්නේ හතරේ සීමාවටයි. දැනුව ලකුණු සංඛ්‍යාව වේලනවා ලකුණු 120යි කඩුළු 4ක් දැවි. බර්ණ රත්නායක සමගින් කවිජගමගේ ආක්‍රමණශීලී පිටිකරගෙන ඉලන ආකාරයක් අපට පෙනියනවා. පිට හතරේ පාරවල් රැස් කරමින් ඔව් තම කණ්ඩායම වෙනුවෙන් තමන්ගේ දායකත්වය දක්වනවා. දුර්වල පරිදු තෝරා බේරාගෙන පන්දුවට පහර දී ලකුණු රැස් කිරීමට ඔවුන් දෙදෙනා ඉතාමත් දක්ෂකම් දක්වන බව මෙම අවස්ථාවේදී දිස්වෙනවා. මනා පන්දු ඉතාමත් හොඳින් කළමනාකරණයකට විනි ආරක්ෂාකාරී පහරවල් එල්ල කරමින් දුර්වල පන්දු වලට වේගවත් පහරවල් එල්ල කරමින් ලකුණු රැස් කරමින් කිංසුඩ් ලකුණු පූර්ව ස්ථාවර මට්ටමකට රැගෙන යන බව මේ අවස්ථාවේ පෙන්눔 කරනවා. පහරක් එල්ල කරන්න සූදානම් වුණේ නමුත් සාර්ථක නැහැ. යනුව ලකුණු සංඛ්‍යාව තවමත් ලකුණු 120යි කඩලු 4ක් දැවි. ඕනාජි සිල්වා සූදානම්. ප්‍රතිසවන්නේ පුනරූපණය. තිස් දෙවන පන්දුවාරය අවසාන පන්දු යොමු කිරීමට ඕනාජිත සිල්වා සූදානම්. බර්ණ රත්නායක පාරක් එල්ල කරන්න ගියත් සාර්ථක නැහැ. යනුව පන්දුවාර 32ක් අවසානයේදී කිංසුඩ් විද්‍යාලය කඩුළු 4ක් දෙවි ලකුණු 120යි. Kingswood 120 for 4 wickets down. Kavachigam again, getting the highlight. Him. 65 runs off of just 87 balls. Quite impressive for a test match. And now we are going to commence the 32nd over of the second innings of Kingswood College. Kavijagamage standing strong. Radna bowling for Dharmaraja. Brilliantly driven, but doesn't make it through to the boundary. Yes, it makes up to the middle of deep area. Comfortably get a single right there. Right now, Kingswood only needs 76 runs to win this match. So Dharmaraja, they're getting a little bit of pressure right here. Indeed, Malik, they are in a lot of pressure right now, trying to get wickets as fast as possible, because only 4 wickets has fallen at the moment. Here we go, Nisalabe Ratna delivering the second ball of the over.
They're appealing for an LPW and it's given. Nicola Ratna gets the wicket. At the most important moment, Dharmaraja goes. 5 wickets down for Kingswood. Nicola Ratna gets the wicket. What a beautiful delivery for Nicola Ratna. If we see the replay again, nice ball from him. A huge appeal, and this time the umpire raises his hand. Yes, of course. Dharmaraja goes for 18. It's quite impressive with a strike rate of 75, 1-6 and 1-4. It's really good from a man like the age. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? Replacing Dharmaraja is Abdul Hakam, number 55. Here we go, the replay of the last wicket. Dharmaraja gets his first wicket of this inning. Replacing Dharmaraja, it's Abdul Hakam. (18 years old), a brilliant all-rounder, was able to gain 3 wickets in the first innings. Five wickets down for Kingswood right now. Abdul Hakam, the new man on strike. Kingswood all they need 74 more runs to win. Dharmaraja on his way to deal with the third ball. They get a quick single right there. Abdul Hakam gets on the mark. Two runs and 1 wicket so far in this over. Brilliantly done by Dharmaraja right now. Oh, they're seeing the pitch invader right now. It's quite humorous. Dharmaraja trying to chase off the dog. Anyways, Kingswood 122 for 5 wickets down. Dharmaraja delivering the 4th ball of the over. Well placed by him right there. Kavijagame very experienced with the bat. 66 runs indeed. And Abdul Hakam, a third-year player, is also very well experienced. There's a partnership between these two to just really make a big dent on the Dharmaraja bowling side. One more ball to go on this over. The run rate is actually quite pretty good for Kingswood right now, 3.72. We see the same on Dharmaraja too. Here we go, the last ball of the over. Right on to Nisola's hand, and it ends with a dot. At the end of the 33rd over, Kingswood 122 for 5 wickets down.
2 runs and a wicket from the last over. And Puniti Pereira bowling for Dharmaraja. Here we go, Abdul Hakam on strike. A solid defense there by Abdul Hakam. The second ball of the 33rd over. Oh, the ball goes up. Will it reach? And it goes for a boundary. And it goes. Perfectly. Ball for Abdul Hakam right there on the deep sweep area. Brings the total up to 126. Here we see the replay. Well timed right there, but he should be more careful because if that's fielder, you definitely take that. But on the other hand, Puniti Pereira, 4 wickets so far, and even yesterday 4 wickets. He's a very dangerous man. Doesn't manage to break through. Abdul Hakam wanted a quick single but failed. You see the Rajan's fans going wild right there. Puniti Pereira delivering the 4th ball. A brilliant shot, that was brilliant. And there it goes to the boundary. Abdul Hakam dealing in boundaries here. A bit of misfield right there indeed. And Abdul Hakam, 2 boundaries so far in this over. A well cut shot right there. The misfield cost them 4 runs, didn't it? Eight runs so far in this over. It's been very good for Kingswood so far. Just a dot. Abdul Hakam trying to score as much as he could, and the over ends with a dot. So at the end of the 34th over, Kingswood 130 for 5 wickets down. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Emmerich, experience the world. Eight runs from the last over, and Kaviji Gamage on strike. The 34th over commences. Yes. It's going to be Nisala Beratna bowling for Dharmaraja. Here we go. Oh, went with the bell just went down. Nisala Beratna, he gets another wicket. Kaviji Gamage goes. Nisala Beratna strikes again, ladies and gentlemen. A much needed wicket, taking down Kavija Gamage in his first ball of the over. Nisala Beratna, you beauty. The ball just right went off. As we see replay, just wonderful there. That is going to serve as a confidence booster for the Dharmaraja team. Right now, the pressure is just building on the Kingswood side. Their top scorer, Kaviji Gamage, departs, and Nisala Beratna celebrates. Kaviji Gamage, 66 runs for 92 balls. Very impressive. 4 fours and 1 6 with an impressive strike rate of 71. That's really good for that. Really good performance by Kaviji Gamage. A great contribution to the team. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai.
ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle, good food, good life. The new batsman replacing Kavi Jagamage is Amesh Rupasinghe, the skipper. A brilliant all-rounder. Managed to gain 3 wickets and 67 runs in the first innings. And especially yesterday, he took a half century. So here we go, Nisla Beratne delivering the second ball of the over. Ooh, he tried to win for the Ryoke there, but Amesh Rupasinghe avoids that. Let's see whether Amesh Rupasinghe will be able to do his job perfectly this time as well as he did in the first innings. Yes, of course. Abdul Hakam, he's been very aggressive so far, and Amesh Rupasinghe, if he could contribute and manage that chemistry between them, Dharmaraja would be in some big trouble. Here goes Nisla Beratne. Once again, brilliant ball by Nisla Beratne right onto that York area. 1 wicket and no run so far in this over. Nisla Beratne has just been brilliant so far. And currently Kingswood College 130 for the loss of 6 wickets. Swing enemies. Amesh Rupasinghe couldn't get the ball right well. Kingswood, they only need 66 more runs to win this match. The pressure is just equally distributed in both the teams right now. The Kings, if you see the replay of that previous ball, swing enemies right there. Nisla Beratne on his way to do the 5th ball. What a shot. Goes up and over. Bounces. Amesh Rupasinghe strikes it onto the wide area, wide long off area, and they get a 4. What a way to get it to strike by the young man, by the skipper. Amesh Rupasinghe showing off his levels to the bowler Nisla Beratne. This battle isn't going to be easy for both teams. Yes, Nisla Beratne wanted to persuade, wanted to provoke him to strike on that wide area and in hopes of the wicket keeper catching it, but unfortunately, yet again, only 4 runs from that over and a wicket. At the end of 35th over, Kingswood 134 for 6 wickets down. Four runs on a wicket from the last over, and Abdul Hakam on strike. Things are heating up quite fast. Even at the stands we can hear the noise. Yes, of course. So Punit Pereira bowling for Dharmaraja. Ooh, the wicket keeper going after it. But the batsman, they coordinate well and got a quick single. So right now, Kingswood, they only need 61 more runs to win. The Kingswoodians are maintaining higher ground at the moment. It's going to be very challenging for the Rajans to get the other wickets and get a higher position than the Kingswoodians. Yes, of course. Punit Pereira, brilliant so far. Amesh Rupasinghe wanted to be careful more. Just a dot.
No runs for that. Went for the big shot right there, but couldn't time it well and ends up in the fine leg area. Abdul Hakam on strike. With that, we move on to the fourth ball of the 36th over. 2 runs so far in this over. Here goes ball into Pereira. Right onto the fielder Chan. No runs from that. Put it Pereira on his way to deliver the 5th ball of the over. Oh, they're running for a quick single right there. And they get off comfortably. Amesh Rupa Singh, the skipper, on strike. Put it Pereira on his way to deal with the last ball of the over. Amesh Rupa Singh went for the big shot, but unfortunately it ends up in the mid-wicket area. So at the end of the 36th over, Kingswood 137 for 6 wickets down. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? This is Abhiratna bowling for Dharmaraja. On his last 2 overs, he managed to get 2 wickets. Very impressive from the young man. Close call right there. Abdul Hakam couldn't manage it very well. Right now, Kingswood College 137 runs for the fall of 6 wickets. And Nisal Abhiratna, ladies and gentlemen, 2 wickets so far for only 18 runs. Yes, of course. Kingswood right now only needs 59 more runs to win, and the moment just gets tenser and tenser. Abdul Hakam on strike. Close call yet again. Nearly misses the bat right there. Nisal Abhiratna proving that the dangerous bowler he is. Dharmaraja only needs 4 more wickets to win, while on the other hand, Kingswood needs around 30 more runs to win, so no doubt that this match will end in the nail-biting moment. Into the hands of the fielder. Doesn't manage to accumulate any runs with that. Three-dot ball so far by Nisal Abhiratna. No runs so far in this over. Nisal Abhiratna, brilliant as usual. Yet again, just a dot. Abdul Hakam struggling a bit to get on the mark. Two more balls so far to end this over. And Abdul Hakam on strike. Kingswood trailing by 60 runs. Quick single right there, and the ball managed to get through past that fielder. The last ball of the over.
Nisala Beratna. You can see the replay right here. Very well done by the Dharmaraja fielder right there. Right now, Kingswood only needs 58 more runs to win, and Nisala Beratna now needs to wait to deliver the last ball of the over. Amesh Rupasinghe, and he gets off. The skipper goes departs from the pitch right now. Nisala Beratna, 3 wickets. You beauty. Nisala Beratna, that was beautifully delivered. Goes for a smart shot but doesn't manage to get it through, and straight into the hands of the wicket keeper it goes. And Amesh Rupasinghe departs to the pavilion with his head low. Goes only 1 run and a wicket in that over. Nisala Beratna. He will see the replay. He tried to get the deal scoop right there, but unfortunately couldn't time it well and ended up in the wicket keeper's hand. The skipper, he wanted to show his team like yesterday, but unfortunate for him. Extremely unfortunate. Only 1-4 right now. With Amesh Rupasinghe departs with 5 runs from 9 balls. Butter uturana naan epa EG bin natuwa epa Kara gana barbecue epa EG bin natuwa epa Pepperoni pizza epa EG bin natuwa kema epa EG bin natuwa kema epa EG bin natuwa kema epa. Replacing Amesh Rupasinghe, the skipper is Ravindu Bandara, 19 years old. Punitha Perera bowling for Dharmaraja. Ravindu Bandara, the vice captain of the team, is a third-year player, right-hand hard-hitting batsman who bowls right arm off spin. A dot yet again. Right now, Kingswood only has 3 more wickets on the bag, so they're going to be more careful on trying to play more exotic shots like that. Pulling to Pereira back again. Lucky one right there. Dispel. Onto the short legs man, and they get a quick single right there. The new man on the crease, Ramit Bandara on strike. Will Ramit Bandara manage to overcome Punitha Perera? Or will Punitha Perera show no mercy and also dismiss Ramit Bandara as well? Let's find out. A single, well taken by the fielder. 1 run so far in this over. Yet again, like the previous ball, on the Bandara defending. Punitha Perera on his way to deal with the last ball of the over, and it ends with a single, and it ends with a dot. So that marks the end of 38th over. Kingswood 140 for 7 wickets down. බරට නිමතයි 39 වන පන්දු වාරය කිංස්වුඩ් විද්‍යාලයේ දෙවෙනි නිමේ නැවතත් පන්දුව යොමු කිරීමේ වගකීම ලබාගෙන ඇත්තේ නිසලා බේරත්න
කණ්ඩායම වෙනුවෙන් කඩලු 3ක් දැනට ලබාගෙන ඇති ක්‍රීඩකයෙක්. ඒ වගේම රවිදු බණ්ඩාර මේ වසරේදී කිසිදු විදිහට කණ්ඩායමේ නායකයා අවශ්‍යන් කටයුතු කරනවා. ඊටම දක්ෂ පන්දු රැකීමක් ඇත වශයෙන්ම මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයන්ගෙන් එමෙන්ම කිංසුඩ් ක්‍රීඩකයන් මනාව ඔවුන්ගේ පීඩනය කළමනාකරණය කරගන්න ආකාරය පෙන්눔 කරනවා. තවත් කඩලු 3ක් පමණයි කිංසුඩ් කණ්ඩායමට ඉතිරිව ඇත්තේ තමන්ගේ අභියෝගය කරා යාම සඳහා. ඒ වගේම තවත් ලකුණු 66ක් ලබාගත හොත් සමාන ලකුණු 56ක් ලබාගත හොත් කිංසුඩ් විද්‍යාලය කණ්ඩායමට මෙවර ජයග්‍රහණය ලබාගත හැකියි. ඉතින් මෙවරට කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන් කඩලු මත රැඳී සිටින රවිදු බණ්ඩාර සමගින් අබ්දුල් හකම් පන්දුනේ දැල්ලේ හරිනවා. නිසලා බේරත්න හිතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් මෙම තරගය තුළදී විශේෂයෙන්ම මනාව දස්කම් අතරට පැමිණි ක්‍රීඩකයෙක්. ඔහු ලකුණු 19ක් පමණයි කිංසුඩ් කණ්ඩායමට ලබා දී ඇත්තේ ඔහුගේ ලබාගත් කඩලු ත්‍රිත්වයේ ඇතුළත්ව. ඒ වගේම රවිදු බණ්ඩාර මේ වසරේදී උපනායකයා වශයෙන් කටයුතු කරන කිංසුඩ් විද්‍යාලයේ කණ්ඩායමේ මේ වන විට පන්දු 5ක් තුර ලකුණක් රැස් කර තිබෙනවා කිංසුඩ් විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන්. එදින් එවරත් පන්දුව නිදැල්ලේ හරිනවා. නිසලා බේරත්නගෙන් ප්‍රශංසනීය පන්දු යැවීමක් මේ අවස්ථාවේදී. විශේෂ මතක් කරන්න අබ්දුල් හකම් ඉතාමත් ලාබාල ක්‍රීඩකෙක්. ඔහු වෙනුවෙන් කඩුල ආරක්ෂා කරනවා රවිදු බණ්ඩාර. අබ්දුල් හකම් ඉතාමත් වේගෙන් කඩු ලකුණු රැස් කරන ක්‍රීඩකෙක් කිංසුඩ් කණ්ඩායම වෙනුවෙන්. අපට පසුගිය තරගවලදීත් ඒ බව මනාවට ඔප්පු වුණා. මේ පන්දු වාරය තුළදී තම ලකුණක් විහිදී ගොස් නැහැ කණ්ඩායමට. නැවතත් පන්දු යොමු කරනවා. උඩ පන්දුවක් කරනවා. හතරේ සීමාව ඉක්මවා පන්දුව ගමන් කරනවා. ඒ අනුව ලකුණු 4ක් ඉබේවනවා කිංසුඩ් විද්‍යාලයට. අවශ්‍ය මොහොතක රැස් කළ ලකුණු පුනරූපණය දිස්සෙනවා. එම දර්ශනීය හතරේ පහර ඇදී යනවා. ඊටමත් මේ තියෙන අද දවසේ අවසානයේ සංජිත් අත වශයෙන්ම මෙවැනි අවස්ථාවකදී ඔවුන්ගේ ලකුණු රැස් කිරීමේ වේගය සාමාන්‍ය වේගයට වඩා තමත් වැඩි විය යුතු බවයි මගේ අදහස. ඔව් අනිවාර්යයෙන්ම. ක්‍රියාත්මක වන්නේ 39 වන පන්දු වාරයේ 5 වන පන්දුව. නිසලා බේරත්න ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් රවිදු බණ්ඩාර කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන්. එම පන්දුවත් නිදැල්ලේ හරිනවා රවිදු බණ්ඩාර විසින්. රවිදු බණ්ඩාරගේ මෙම පන්දු වාරය තුල ඔහු එල්ල කළ 4 පර ඉතාමත් විමසිලිමත්ව එල්ල කළ 4 පහරක් ලෙස කිව හැකි. ආරක්ෂාකාරීව කල්යල් බලා එල්ල කර පහරක් ආකාරයෙන් දක්වන්නට පුළුවන්. කිමද ඊට පෙර පන්දු තුනම ඔහු විසින් නිදැල්ලේ හරිනවා. මෙම පන්දුවත් ඔහු විසින් නිදැල්ලේ හරිනවා. ඔහුට පහර දීමට ඔහුට ලකුණු රැස් කිරීමට පුළුවන් පන්දු වලට පමණයි ඔහු පිටෙන් පිළිතුරු දෙන්නේ. නැවතත් ප්‍රහාරයක් එල්ල කරනවා. ලකුණක් සඳහා පැතිමාරු කරගත්තා විය යුතුයි. යනුව එම පන්දු වාරය තුලදී ලකුණු 5ක් රැස් කර ගන්නට කිංසුඩ් විද්‍යාලයේ කණ්ඩායම සමත් වෙනවා. එම පන්දු වාරය නිමයි. 39 වන පන්දු වාරයේ අවසානයේදී කිංසුඩ් විද්‍යාලයේ කණ්ඩායම කඩලු 7ක් දෙවි ලකුණු 145යි. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි චිකන් රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. එරින් නව පන්දු වාරය 40 වන පන්දු වාරය ප්‍රේක්ෂකාගාරයේ උණුසුම් ප්‍රතිචාර ඔබට පෙනෙනවා. ධර්මරාජ කිංසුඩ් දෙපිලෙන්න ඉතාමත් උණුසුම් ප්‍රචාරකම අවශ්‍යම සංජිත් අප මේ රැඳී සිටින සජීවීකරණය දෙන තැනට පවයිම ഘോഷාව මහත්සේ දැනෙනවා. පුලිතු පෙරේරා නැවතත් පන්දුව යැවීමේ වගකීම බාරගෙන තිබෙනවා ධර්මරාජ පිළ වෙනුවෙන්. අවසාන පන්දු වාරයේදී ඔබට මතක ඇති රවිදු බණ්ඩාර විසින් දර්ශනීය 4 පහරක් එල්ල කරා කිංසුඩ් කණ්ඩායම වෙනුවෙන්. ධර්මරාජ පිළිවෙලින් පුලිදු පෙරේරා මේ වෙනට පන්දු යවනවා. අවසාන මොහොතේදී ප්‍රේක්ෂකාගාර දෙකම උණුසුම් වී ඇත.
පුලිදු පෙරේරාගේ පන්දුවට ආරක්ෂාකාරී පිතිහරඹයක යෙදෙනවා. ලකුණක් සඳහා ඒ අතරතුර ප්‍රතිහුමාරක් සිදු කර ගන්නවා කිංසුඩ් විද්‍යාලයේ පිටිකරුවන් දෙපළ. කිංසුඩ් කණ්ඩායමේ අවසාන කඩුල්ල ලෙස දැවී ගිය අමේෂ් රූපසිංහ කණ්ඩායම නායකයා ලකුණු 5කට. ඊට පෙර ඉනිම පිළිබඳ සඳහන් කරනවා නම් අමේෂ් රූපසිංහ හැම ඉනිමේදී වැඩිම ලකුණු ප්‍රමාණයක් රැස් කර ගන්නවා. ලකුණු පුලිදු පෙරේරා මේ වන විට මෙම ඉනිමේ වැඩිම කඩුළු ලාභයා. කඩුළු 4ක් දවාගෙන තිබෙනවා. තවත් ආරක්ෂාකාරී ක්‍රියාමාර්ගයක් මේ මොහොත වෙන විට වැඩිපුරම ආරක්ෂාකාරී පහරවල් ඒ වගේම පන්දු නිදැල්ලේ හැරීම් ඇතැම් අවස්ථාවලදී පමණක් කල්යල් බලා ඉතාමත් හොඳ ප්‍රහාරයන් එල්ල කරන්නට උත්සාහ ගන්නවා කිංසුඩ් විද්‍යාලයේ කණ්ඩායම. මේ අවස්ථාවේදී ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කළේ රවිදු බණ්ඩාර උපනායකයා වශයෙන් තම බාර දූර කාර්යය ඒ අයුරින් ඉටු කිරීමට මැනවින් උත්සාහ ගන්නා ආකාර අපිට පෙනී යනවා. අබ්දුල් හකම් ක්‍රීඩකයා සමග එක්ව විශේෂයෙන්ම මෙම පන්දු වාරය තුළදී ඔවුන් කිසියම් හෝ පන්දුවට පහර දෙන්නේ ආරක්ෂාව යුතුයි. පුලිදු පෙරේරා කියන්නේ ඊටමත් දක්ෂ දඟපන්දු යවන්නෙක්. ඒ අනුව නිමාවට පත්වන්නේ තරගයේ 40 වන පන්දු වාරයේ පන්දු වාර 40ක් අවසානයේ මහනුවර කිංස්වුඩ් විද්‍යාලය කඩුළු 7ක් දැවී ලකුණු 147යි. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් power tool Men Power Tool. වැටෙත් ගොඩ අපිත් ගොඩ. අම්බන්නේ කිංසුඩ් විද්‍යාලයේ දෙවෙනි ඉනිමේ 41 වන පන්දු වාරයේ තවත් පන්දු වාර 5ක් පමණ ඉතිරි තිබෙන්නේ. තවත් පන්දු වාර 5ක් පමණ ඉතිරි ඇත්තේ කිංස්වුඩ් කණ්ඩායමට තමගේ ඉනිම සම්පූර්ණ කිරීමට. එහිදී ඔවුන් ලකුණු 49ක් වාර්තා කළ යුතුයි ජයග්‍රහණය කිරීම සඳහා. නිසලාබේ රත්න ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කරනවා. නිසලාබේ රත්න සහ පුලිදු පෙරේරා ඕවරය ඇර ඕවරයක් පන්දු වාරයක් කර පන්දු වාරයක් පන්දු යොමු කිරීම සිද්ධ කරනවා. මම හිතන්නේ ඔවුන් දෙදෙනා තමයි ධර්මරාජ කණ්ඩායම දැන් සතු වන ප්‍රබලම අවි දෙක. ප්‍රබලම අවි දෙකෙන් ප්‍රබල පීඩනයක් එල්ල කරනවා රවිදු බණ්ඩාරට සහ අබ්දුල් හකම්ට. ඉතින් අබ්දුල් හකම් සහ රවිදු බණ්ඩාර මේ වන විට ඒ පීඩනය ඔවුන්ගේ ප්‍රශස්ත මට්ටමින් සමතයකට පත් කරගැනීමෙන් ඔවුන්ගේ කාර්ය මැනවින් ඉටු කරන ආකාරය තමයි පෙනී යන්නේ. අනිවාර්යයෙන්ම අබ්දුල් හකම් සහ රවිදු බණ්ඩාර ගැන සඳහන් කළොත් ඔවුන් ධර්මරාජ කණ්ඩායමෙන් ලැබෙන පීඩනය සමනය කර ගැනීමට ඊට ප්‍රතිරෝධය දැක්වීමට මනාව කටයුතු කරනවා. මේ අවස්ථාව වන විට අබ්දුල් හකම් කිංස්වුඩ් විද්‍යාලයේ ක්‍රීඩකයා පිළිබඳව සඳහන් කරනවා නම් ඔහු දෙදින ක්‍රිකට් තරගාවලදී ලකුණු 350ක් රැස් කරගෙන තිබෙනවා. අර්ධ ශතක දෙකක් ඇතුළු වෙතින් වසර 3ක් ඔහු සුලහිත සංග්‍රාමයෙන් ක්‍රීඩා කර තිබෙනවා. තුන් ඉරියව් ක්‍රීඩකයෙක් වශයෙන් අපට හඳුනා දෙන්න පුළුවන් දක්ෂ කිංස්වුඩ් විද්‍යාලයේ වටිනා සම්පත්තක් ලෙස අපිට දක්වන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම ගියවර 115 වන කඳුරට සුලහිත සංග්‍රාමයේත් අපි ඒ වගමනාවට ඔප්පු වුණා. වැරෙන් පහරක් එල්ල කරනවා. ඒ අතරතුර ලකුණක් සඳහා පිටිකරුවන් දෙපළ ප්‍රතිහුවමාරුවක් සිදු කරගන්නවා. දැන් ලකුණු තත්ත්වය ලකුණු 149යි කඩුළු 7යි. මේ වන විට අබ්දුල් හකම්ගේ සහ රවිදු බණ්ඩාරගේ සම්බන්ධතාවය ලකුණු 11ක් වී තිබෙනවා. රවිදු බණ්ඩාර ලකුණු 8ක් සහ අබ්දුල් හකම් ලකුණු 15ක් මේ වන විට ලබාගෙන තිබෙනවා. අබ්දුල් හකම් පන්දුවට පහර දීමේ සූදානමින්. මෙන්නට පවතින සම්බන්ධතාවය ලකුණු 11ක් අබ්දුල් හකම් සහ රවිදු බණ්ඩාර අතර. නිසලාබේ රත්න කඩුළු 3ක් දවාගෙන ඇති ක්‍රීඩකයා. මේ ඔහුගේ 7 වන පන්දු වාරය ඔහු ක්‍රියාත්මක කරන මෙම පන්දු වාරය තුලදී ලකුණු 2ක් පමණයි තවමත් කිංස්වුඩ් කණ්ඩායමට ලබා දී ඇත්තේ.
නැවතත් ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කරනවා. අබ්දුල් හකම් බණාව පීඩනය කළමනාකරණය කරගන්නවා නිස්සලාවේ සමවන්න නිස්සලාවේ රත්න හමුවේ. මේ වනවිට කිංසුඩ් විද්‍යාලයේ කණ්ඩායමෙත් දාලා ලකුණු ලබා ගැනීමේ වේගය 3.6යි. කිංසුඩ් කණ්ඩායමේ ජයග්‍රහණය සඳහා උන්ට තවත් ලකුණු ලබා ගැනීමට තිබෙනවා. මෙන්ම ධර්මරාජ කණ්ඩායමට තවත් කඩලු 3ක් අවශ්‍යයි ඔවුන්ගේ ඉනිම සමාප්ත කිරීමට. තවත් ලකුණු 47ක්. ප්‍රහාරයක් එල්ල කරනවා. උත්සාහ ගන්නවා එම කඩුල දවා ගන්නට. කඩුල අතර දිවිමේදී කඩුලක් දවා ගැනීම උත්සාහයක් නිරත වෙනවා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම. නමුත් එයට ඉඩ හසර වෙන්නේ නැහැ. ඒ අනුව සමාප්තිය සනිටුහන් කරන්නේ තරගේ 41 වන පන්දුවාරය. පන්දුවාර 41ක් හමුවේ කිංසුඩ් විද්‍යාලයේ කඩලු 7ක් දැවී ලකුණු 150යි. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්විඳීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. ආරම්භවන්නේ 42 වන පන්දුවාරයේ කිංසුඩ් ඉන්නේ දෙවෙනි ඉන්නේ. කෙසේ වෙතත් අවසාන පන්දුවාරයේදී කිංසුඩ් කණ්ඩායමට ලබාගත හැකි වූයේ ලකුණු 3ක්. ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුවරයා දැවී යාමක් ලෙස සන්නිටුහන් කරන්නේ නැහැ. දක්ෂිත මනුකල්ප ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් දැන් පන්දු යොමු කරනවා. පවතින සමදතාවයේ ලකුණු 12ක් මේ වෙනකොට. එල්ල කරන ප්‍රහාරයක් දක්ෂ ලෙස එක ගන්නවා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම. තවත් ලකුණු 46ක් පමණයි අවශ්‍ය වන්නේ කිංස්වුඩ් විද්‍යාලයට තරගය ජයග්‍රහණය කිරීම සඳහා. ඒ වගේම තවත් පන්දුවාර 4කටත් අඩු ප්‍රමාණයක් තමයි ඉතුරු තිබෙන ඕට තන ඉලක්ක සපුරා ගැනීමට. මේ අවස්ථාවේදී පෙනී යනවා 4 සීමාව දක්වා පන්දු යොමු කරන්නට කිංස්වුඩ් විද්‍යාලයේ පිටිකරුවන් යම් උත්සාහයකින් යෙදෙන ආකාරය. අබ්දුල් හකම් මේ වෙනට පිටිකරණය දෙන්නේ. තවත් 1 ලකුණක් සඳහා පැති මාරු කර ගැනීමක් සිදු කර අපේ යුතුයි. ඔව්. එම ලකුණත් සමගම අවසාන වන්නේ තරගයේ 42 වන පන්දුවාරය. පන්දුවාර 42ක් අවසානයේ කිංස්වුඩ් කණ්ඩායම කඩලු 7ක් දැවී ලකුණු 151යි. ක්‍රියාත්මක වන්නේ තරගයේ 43 වන පන්දුවාරය. ටීවී දෙන්නකෝ නනුස්මරණ කුසලානේ. 116 වන කඳුරට සුලෝහිත සංග්‍රාමය ජයග්‍රහණය කරන කණ්ඩායමට මෙය තමන්ගේ පාසල වෙත රැගෙන යාමට ඉඩහසර ලබා දී තිබෙනවා. කණ්ඩායම් දෙකටම තවමත් තරගය විවෘතයි. කුසලානය තමාගේ පාසල වෙත රැගෙන යාම සඳහා කෙසේ වෙතත් ක්‍රියාත්මක වන්නේ තරගයේ 43 වන පන්දුවාරය.
කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් කඩුල්ලේ රැඳී සිටින්නේ අබ්දුල් හකම් සහ රවිදු බණ්ඩාර. වසර 115ක තීරණ මේ වසරේදී වෙනස් වෙයි. අලුත් බලාපොරොත්තු රසක් දැන් ප්‍රේක්ෂකයන් තුළ පැන නැගී ඇති ආකාරය අපිට ප්‍රේක්ෂකාගාරය දෙස බලද්දී පෙනී යනවා. පුලිතු පෙරේරා පුලිතු පෙරේරා රඟ කැවීම තුළ ඔහුගේ තාක්ෂණය මනාව උපයෝගී කරගන්න වේ වගේමයි අබ්දුල් හකම් ගැන සඳහන් කළොත් පුලිතු පෙරේරාට දවා ගැනීමට ඉතාමත් අපහසු ක්‍රීඩකෙක්. ඔහුගේ රිද්මය හරියාකාරව හඳුනාගෙන තිබෙනවා. පුලිතු පෙරේරාගේ මෙම පන්දු යැවීම හමුවේ ඔහුට මනා ප්‍රතිරෝධයක් දක්වන්නට අබ්දුල් හකම්ට මේ අවස්ථාව වන විට හැකි වී තිබෙනවා. තවත් ආරක්ෂක ක්‍රියාමාර්ගයක් නිලකුණු පන්දුවල් ලෙස සටහන් වනවා. තවත් ලකුණු 45ක් අවශ්‍ය වෙනවා කිංස්වුඩ් කණ්ඩායමට ජයග්‍රහණය සඳහා. කඩලු 3ක් විතරයි. නමුත් පන්දු වාර 3යි ඉතිරිව තිබෙන්නේ. මෙම පන්දු වාරය ඒ කියන්නේ 43 වන පන්දු වාරය අවසන් වූ පසු තවත් පන්දු වාර 2ක් පමණයි. දෙපිලටම හිමිවන්නේ ජයග්‍රහණය කිනම් පාසලට යෑමද පිළිබඳව තීරණය කිරීමට. 2015 පසු තරග තීරණයක් ලැබෙන වසර විදිහට මේ වසර නිර්මාණය වේදෝයි දැන් අප වෙත බලාපොරොත්තුවක් තිබෙනවා. ඔව්. ඊටමත් ආසන්න අවස්ථාවක්. නමුත් කඩුල්ලක් ලබා ගැනීමේ හැකියාවක් පවතින්නේ නැහැ. කෙසේ වෙතත් රවිදු බණ්ඩාර සහ අබ්දුල් හකම් කිංස්වුඩ් කණ්ඩායම වෙනුවෙන් 7 වන කඩුල්ල සඳහා ලකුණු 11ක සම්බන්ධතාවයක් ලකුණු 14ක සම්බන්ධතාවයක් මෙවැනිට පවත්වා ගනිමින් පවතිනවා. පුලිතු පෙරේරා පන්දු යැවීමට ලකුණක් සඳහා පැතිහුවමාරුවක් සිදු කර ගන්නවා. ඒ අතරතුරදී පන්දු වාරයට තව එක් පන්දුවක් පමණයි ඉතුරුව තිබෙන්නේ. 43 වන පන්දු වාරය නිමව දකින්නට. එල්ල කරනවා එම පන්දු. එයත් රැක ගන්නවා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමේ පන්දු රකින්න මෙසේ. ඒ අනුව නිමවට පත්වන්නේ තරගයේ 43 වන පන්දු වාරයේ පන්දු වාර 43ක් අවසානයේ කිංස්වුඩ් විද්‍යාලය කඩලු 7ක් දැවී ලකුණු 153යි. ආරම්භ වෙන්නේ 44 වන පන්දු වාරය. 116 වන සුළුහිත සංග්‍රාමයට එළඹෙන්නට තියෙන අවසන් පන්දු වාර දෙක කියාමා සඳහන් කළොත් නිවැරදි. අනිවාර්යයෙන්ම එම පන්දු වාරයේදී අවසාන පන්දු වාරයට පෙර පන්දු වාරයේදී පන්දු යොමු කිරීම සඳහා වගකීම් බාරගෙන තිබෙන්නේ ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම් නායකයා තිසරු වන්නේ නායක. අවසන් අවස්ථාවේදී වගකීම හරියාකාරයෙන් ඉටු කිරීමට කණ්ඩායම නායකයාම මේ අවස්ථාවේදී පිටියට පැමිණ නැති බව තමයි ඔබට පෙනියන්නේ. ඉතින් කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායමට දැඩි පීඩනයක් මේ අවස්ථාවේදී එල්ල වෙනවා. ජයග්‍රහණය සඳහා ඊටමත් විශාල ඉලක්කයක් දැන් පවතින තත්ත්වයන් ඔහුට හිමි තිබෙන්නේ. දඟපන්දු යමද තිසරු වන්නේ නායක. කණ්ඩායම් දෙක පිළිබඳව සඳහන් කරොත් ඊයේ දිනේට සාපේක්ෂව අද දිනේදී පන්දුවට පහර දීමේ විශිෂ්ට දස්කම් පෑමට කණ්ඩායම් දෙකම සමත් වනවා. කණ්ඩායම් දෙකෙන්ම අර්ධශතක වාර්තා වෙනවා. ඒ විශේෂත්වයක්. ඉතාමත් ආසන්න අවස්ථාවක්.
කඩුල්ලක් ලබා ගැනීම සඳහා ඉතාමත් ආසන්න අවස්ථාවක් නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. කණ්ඩායම් දෙකම කරට කර තරගයක් 116 වන කඳවුරට සුලෝහිත සංග්‍රහයේ කුසලානය තමගේ පාසල වෙත රැගෙන යාමට පෙර යෝ පන්දුවේ පුනරූපණය කඩුල්ලකට ආසන්න අවස්ථාවක් නමුත් එහිදී ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. නැවතත් එවර කඩුල්ලක් ලබා ගන්නවා තිසරු වන්නේ නායක තමගේ නායකත්වයේ වගකීම හරියාකාරව ඉටු කරනවා. ඒ අනුව දැවී යන්නේ කිංස්වුඩ් මේ 8 වන කඩුල්ල. කඩලු 8කට ලකුණු 153යි. ඒ අනුව බිඳ වැටෙන්නේ ලකුණු 15ක සම්බන්ධතාවයක්. බිඳ වැටුණු කඩුල්ලේ පුනරූපණයක් ඔබ වෙද මේ ගෙනෙන්නේ. යොමු කරනවා. කඩුල්ල බිඳ හෙලනවා. කඩුල්ල රකින්නා විසින් ඒ අනුව ප්‍රවේද බණ්ඩාර ලකුණු 9ක් රැස් කර තිබෙනවා මේ පන්දු. ඉනිම තුල 1-4-5ක් සමග. ප්‍රේක්ෂකයන් යොමුසුම් ප්‍රතිසාර. ඔබට පෙනෙනවා ඇති ප්‍රේක්ෂකාගාර කෙතරම් උණුසුම් වී ඇති දාක. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. යසංජිත් මේ වන විට 116 වන කඳවුරට සුලෝහිත සංග්‍රාමයේ ටෙස්ට් තරගය අවසන් දිනුක සඳරුවන් එක් වෙනවා. දැන් අවසන් අර්ධයට දිනුක සඳරුවන් එක් වෙනවා. ඔබට දැන් පුනරූපණ බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. කඩුල්ල බෙද වැටෙනවා. ඒ තමත් අත්‍යවශ්‍යව සිටි කඩුල්ලක් ධර්මරාජ විද්‍යාලයට. මේ තීරණාත්මක පන්දු වාර දෙකක්. නිලකුණු පන්දු දෙකක්, කඩුල්ලක්, තවත් පන්දු තුනක් ඉතිරි. තිසරු වන්නේ නායක තමන්ගේ නායකත්වයේ වගකීම හරියාකාර විටු කරයි ධර්මරාජ පරීක්ෂකාගාරය. උද්‍යෝගයෙන් එමෙන්ම පිටිය සකසන ආකාරය පෙරනවා. තමුන්ට අවශ්‍ය වෙන පරිදි කඩුල්ල දවා ගැනීම සඳහා තිසරු වන්නේ නායක ඔබ ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම නායකයා. අබ්දුල් හකම් තවමත් කඩුල්ලේ රැඳී සිටිනවා. ධර්මරාජ කණ්ඩායමට ඉතාමත් පීඩනයක්. අබ්දුල් හකම් රැඳී සිටිනවා කියන්නේ. දෙවි ගිය ක්‍රීඩකයා වෙනුවට දැන් එක්ව සිටින දිනුක සඳරුවන්. කඩුල්ලක් සඳහා ඉල්ලුම් කරනවා. නමුත් විනිසුරු ආය බාර ගන්නේ නැහැ. නිෂ්ප්‍රභ කරනවා. තවත් පන්දු දෙකක් ඉතිරිව තිබෙනවා. තිසරු වන්නේ නායකගේ පුනරූපණය පෙර පන්දුවේ කඩුල්ල සඳහා ඉල්ලුම් කරනවා. නමුත් විනිසුරුවා එය ලබා දෙන්නේ නැහැ. මේ තවත් දර්ශනයක්. නැවතත් ඉතමත් ආසන්න අවස්ථාවක්. මේ අවස්ථාවේදී කඩුලට ආසන්න අවස්ථාවන් කිහිපයක්ම වාර්තා වෙනවා මේ පන්දු වාරය තුල. තවත් එක් පන්දුවකුත් පන්දු වාරයක්ුත් පමණයි ඉතිරිව ඇත්තේ. ජයග්‍රහණය තීරණය වීම සඳහා දෙපිළටම තිසරු වන්නේ නායක නායකත්වයේ වගකීමත් සමගව අබ්දුල් හකම් දිනුක සඳරුවන් එවර කඩුල්ල සඳහා ඉල්ලුම් කරනවා. කඩුල්ල ලබා දෙන්නේ නැහැ විනිසුරුවරයා. නමුත් කඩුල්ල ලබා දෙන්නේ නැහැ. කඩුල්ලක් නොවන බව විනිසුරුවරයා තීරණය කරනවා. ඒ අනුව 44 වෙනි පන්දු වාරයේ නිමාව දකිනවා. මේ වෙනට කේසරි විද්‍යාලයේ ලකුණු තත්ත්වය කඩුළු 8ක් බිඳ වැටි ලකුණු 153. මෙම පන්දු වාරය තරගයේ අවසාන පන්දු වාරය. පෙර පුනරූපණය කඩුල්ලක් සඳහා ඉතාම ප්‍රබල ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරු තුමන් විසින් එය නිෂ්ප්‍රභ කරනවා. බාරගන්නේ නැහැ. මෙම පන්දු වාරයෙන් 116 වන කඳවුරට සුලෝහිත සංග්‍රාමයේ ජය පෙරම තීරණය වේවිද යන වග අපිට ප්‍රශ්නයක්. ප්‍රේක්ෂක ඔබටත් ප්‍රශ්නයක්. ඊයේ පන්දු වාර 95ක් අද දිනේ පන්දු වාර පුලිතු පෙරේරා දක්ෂ දඟ කවන ක්‍රීඩකෙක්.
නැවත ධර්මරාජ වෙනුවෙන් පන්දු යැවීමේ වගකීම බාරගෙන තිබෙනවා. අවසන් පන්දු වාර කිහිපය ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමේ ප්‍රබල පන්දු යවන්නන් කිහිප දෙනෙක්ම යොදවා තිබුණා. පුලිදු පෙරේරා ඒ වගේම කණ්ඩායම නායක වශයෙන් තිසරු වනිනායක පිටියට බේසුණා. තිසරු වනිනායක පුලිදු පෙරේරා සහ පුනරූපණය පෙර දර්ශනය කඩුල සඳහා උත්සාහයක් ගන්නවා. නමුත් ඒ උත්සාහය සාර්ථක නැහැ. මෙම පන්දු වාරය ඉතාමත් තීරණාත්මක පන්දු වාරයක්. තවත් පන්දු 5යි. තවත් පන්දු 4යි. අත වශයෙන්ම ඉදිරිව පවතින සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය තීරණය කිරීමට පුලිදු පෙරේරාගෙන් කඩලු දෙකක දස්කමක් පෙන්වාවිද? එමත් නැත්නම් අබ්දුල් හකම් වේගවත් ලකුණු කරා පිවිසෙයිද? ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කරනවා. ලකුණු ලබා ගන්නේ නැහැ මේ පන්දුවට. තවත් පන්දු 3ක් ඉදිරිව තිබෙනවා. තරගයේ ජයග්‍රහණය හෝ පරාජය හෝ ජය පෙරමුණකින් තොරව තරගයේ ඉවර වේවිද යන අපක තීරණය කිරීමට. කිංස්වුඩ් ධර්මරාජ ප්‍රේක්ෂකයන් සියලු දෙනාම ඉතාමත් උද්‍යෝගයෙන් බාර සිටින අවස්ථාවක්. තවත් ආරක්ෂාකාරී පහරක් තව පන්දු 2යි ඉතුරු තිබෙන්නේ. එම පන්දු දෙක තරගය ධර්මරාජය ජයග්‍රහණය කිරීමට නම් එම පන්දු දෙක තුල කඩලු දෙකක් දවාගත යුතුයි. බලමු කෙසේ වේවිද කියා. මම හිතන්නේ නමුත් කිංස්වුඩ් විද්‍යාලයේ පිටිකරුවන් ඒ සඳහා අවස්ථාව ලබා දෙවි කියා. තවත් එක් පන්දුවක් පමණයි ඉතිරි වැත්තේ. දින දෙකක උත්සාහයේ අවසන් පන්දුව තව සුළු මොහොතකින් මේ පාලකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණය තුල උදාහරණයක් ඇති. පුලිදු පෙරේරා 116 වෙනි සුලෝහිත සංග්‍රාමයේ අවසන් පන්දුව යොමු කරන්නේ පන්දුව පිළිගන්නේ අබ්දුල් හකම් විසින්. අවසන් පන්දුවට දවා ගැනීමක් සනිටුහන් කරනවාද පුලිදු පෙරේරා? තවමත් එය නිවැරදි ආකාරයෙන් අපිට දැක ගැනීමට හැකි වුණේ නැහැ. නමුත් නෑ පුලිදු පෙරේරා දවා ගැනීමක් සනිටුහන් කරනවා. ඒ අඩුව ලකුණු සංඛ්‍යාව කඩලු 9ක් දැවි කිංස්වුඩ් විද්‍යාලය ලකුණු 153යි. ඒ අනුව තරගය ජය පරාජයකින් තොරව නිමාව දකිනවා. 116 වෙනි සුලෝහිත සංග්‍රාමයත් ජය පරාජයකින් තොරව යවරින් නිමා දුටුවා. මේ අබ්දුල් හකම් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් අවසන් වනතුරු කඩුලේ රැඳී සිට අවසානයේට දෙවි ගිය ක්‍රීඩකයා ලකුණු 18ක් ලබාගෙන තිබුණා. මෙම පන්දුවාවේ මෙම ඉනිම සඳහා දැන් අප අවධානය යොමු කර යුත්තේ 9 වෙනිදාට පැවැත්වීමට නියමිත වින්ස්ටන් හෝල් එක්දින තරගාවලිය පිළිබඳවයි. මේ අත ජය පරාජයකින් තොරව නිමා වුණා. එයින් පසුව 34 වන වින්ස්ටන් හෝල් එක්දින තරගයත් සමග ඔබ හමු වීමට අප බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ජයග්‍රහණය හෝ පරාජය තීරණය කිරීමට කිංස්වුඩ් විද්‍යාලය සහ ධර්මරාජ විද්‍යාලය හැකිලි ගනිමින් සිටිනවා. ප්‍රේක්ෂකාගාරය මෙතෙක් වෙලා බලා සිටි තීරණය දැන් ඔවුන්ට ලැබිය අවසන්යේදී ඔවුන් තම සතුට එසේත් නැත්නම් තමගේ උද්‍යෝගය ප්‍රකාශ කරන ආකාරය කණ්ඩායම සමග මේ අවස්ථාවේදී කණ්ඩායම දෙපළ තම කණ්ඩායම අතර සුබවතුන් එක් කරගන්නවා. විශේෂයෙන් මතක් කළ යුතුයි පුලිදු පෙරේරා මෙම තරගය තුළදී කඩලු 5ක් දවාගත් ක්‍රීඩකෙක්. එමෙන්ම මෙම තරගය තුළදී අප දුටුවා කවිජ ගමගේ ලකුණු 72කට අධික ප්‍රමාණයක් ඔහු විසින් ලබා ගත්තා. ඒ වගේම මේ දිනේදී අමේෂ් රූපසිංහත් කණ්ඩායම් නායකත්වය සඳහා නිවැරදි වගකීම ඉටු කරමින් ඒ ආකාරයෙන් දක්ෂ පිටිහැරඹයක නිරත වුණා. ධර්මරාජ හා කිංස්වුඩ් කණ්ඩායම් දෙක අතරම ඉතාම දක්ෂ ක්‍රීඩකයන් අපි මුල සිටම දුටුවා. මෙම තරගයේ වේවා මීට පෙර සුලෝහිත සංග්‍රාමවලදී වේවා අපි ඉතාම දක්ෂ ක්‍රීඩකයන් පාසල් ද්විතීයම දුටුවා. ඔබට දැන් කිංස්වුඩ් කණ්ඩායමේ අද දිනේ දෙවෙනි කරන වාර්තාව ලබා දී අවසන්. නිරෝෂන් පද්මසේකර ලකුණු 1ක් ලබාගෙන තිබෙනවා. නෝෂාන් පද්මසේකර ආදෙල් ෂෙරිෆ් ලකුණු 36යි. ලිසඳු නිකේෂල ලකුණු ලබාගෙන නැහැ. කවිජගමගේ ලකුණු 66ක් 86 පන්දු 92ක් තුළ ලකුණු 66ක් ලබාගෙන තිබෙනවා. නේනෝක දිසානායක පන්දු 7ක් තුළ ලකුණු ලබාගෙන නැහැ. වරණ රත්නායක ලකුණු 18යි. අබ්දුල් හකම් ලකුණු 18යි.
ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් දක්ෂිත මනුකල්ප කඩලු දබාගෙන නැහැ. පුනිදු පෙරේරා කඩලු 5ක් දබාගෙන තිබෙනවා. නිසලා බේරත්න කඩලු 3යි. තිසරු වන්නිනායක 1 කඩලක් ලබාගෙන තිබෙනවා. ආරෝෂ මහගෙදර උනාජි සිල්වා සහ දක්ෂිත මනුකල්ප යන ක්‍රීඩකයන් කඩලු ලබා ගැනීමට සමත්ව නැහැ. එක් කඩුල්ලක් ඉතිරිව තිබියදී තරගෙන නිමා වුණා. එයාකාරයෙන් ලකුණු 153ක් කඩලු 9ක් බිඳ වැටුණා. කිංසුඩ් විද්‍යාලයේ දෙවෙනි නිමේ තරගයේ ජය පරාජයකින් තොරවයි නිමාව දුටුවේ මේ වසරේ. ඔබට දැන් විශේෂ අවස්ථා කිහිපයක් දැක ගැනීමට පුළුවන්. ධර්මරාජ ඉනිම සහ කිංසුඩ් ඉනිමේ කඩුල්ලක් විශේෂ ආකාරයේ කඩලු කිහිපයක් වාර්තා වුණා. මතභේදාත්මක තත්ත්වයන් තුඩු දෙන කාරණා වෙන කඩලු කිහිපයක් වාර්තා වුණා. ඊදිනේදිත් වගේම අද දිනේදිත් ඒ වගේම විශේෂිත පහරවල් 6 පහරවල් 4 පහරවල් දර්ශනීය ආකාරයේ ඒ වගේම ප්‍රේක්ෂකාකාරයේ ඊටමත් උද්‍යෝගයට පත් කරන ආකාරයේ පහරවල් කිහිපයක් අපිට දකින්න ලැබුණා. අනිවාර්යයෙන්ම කවිජ ගමගේගෙන් දර්ශනීය ඉනිමක් සහ ඉසිරු පන්නලගෙන් ඊටමත් වටිනා ස්ටම්ප් කිරීමක් අපට දැක ගැනීමට හැකි වුණා මෙම තරගය තුලදී අවසන් භාගයේ. ඒ වගේම ධර්මරාජ විද්‍යාලයේ පුලින්දු පෙරේරා ඊටමත් දක්ෂ පන්දු යැවීමක් යව බව සඳහන් කිරීම වාරයයි. පුලිදු පෙරේරාගේ පන්දු යැවීම පමණක් නොව පුලිදු පෙරේරා පිටෙන්ද තමගේ දස් පෙන්වීමට කටයුතු කරා. ඒ වගේම අමේෂ් රූපසිංහ ගියවර සමාවන පළමු ඉනිමේදී දක්ෂ ලෙස ලකුණු රැස් කිරීමක් සිදු කරා. ඒ වගේම මෙම ඉනිමේදීත් ඔහුගේ නායකත්වයේ වගකීම ඔහු හරියාකාරව ඉටු කරා. දඟපන්දු යවන්නන් උපයෝගී කරගනිමින් ධර්මරාජයට පීඩනයක් එක් කරමින් ඔබට දැන් බලා ගැනීමට පුළුවන් තරයේ ඉතාමත් තියුණු අවස්ථා කඩලු ලබා ගැනීමට ඉමත් ආසන්න ඉතා ප්‍රබල ඉල්ලීම් කිහිපයක්ම අවසන් වෙනට වාර්තා අවසන් පන්දු වාර කිහිපයකට දැඩි ලෙස වාර්තා වුණා. දර්ශනයේ 6 පහරක් එල්ල කරන ආකාරයේ කෙසේ වෙතත් කිංසුඩ් ඉනිම ගැන විශේෂයෙන්ම සතුටු වන්නට පුළුවන්. මොකද කිව්වොත් ඔවුන්ගේ පළමු කඩලු දෙකම ලකුණක් තුල බිඳ වැටෙනවා. නමුත් ඔවුන්ගේ ඉනිම ඔවුන් වේගෙන් ශක්තිමත් කරගන්නවා. තුන්වෙනි කඩලට පැමිණෙන ක්‍රීඩකයා එතෙන් පටන් ශක්තිමත් සමදතාව ගොඩනගනවා කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන්. පෙර සඳහන් කර පරිදිම යසංජිත් ඉතාමත් දක්ෂ ක්‍රීඩකයන් කවදා හෝ ජාතික කණ්ඩායම නියෝජනය කරා යයි අනුමාන කළ හැකි ක්‍රීඩකයන් රැසක් අපට මෙම සුලෝහිත සංග්‍රාමය තුලදීම දැක බලා ගැනීමට හැකි වුණා. ඒකෙම ඉතාමත් ප්‍රබල අවදානමක් රැගෙන කළ උත්සාහයන් කිහිපයක් සාර්ථක වුණා. ඒ වගේම අසාර්ථක වුණා. ඒ වගේ කාරණා කිහිපයකට අපිට දකින්න ලැබුණා. ඔබේ දුටුවේ අවසන් කඩුල්ල පුලිදු පෙරේරාගේ අවසන් පන්දුව තුලදී ලබාගත් එයාකාරයෙන් තමයි 116 වන කන්ද උඩරට සුලෝහිත සංග්‍රාමයට අදාළ වුණු සියලු තරග කටයුතු නිමව දුටුවේ. ඉතින් අද ඔබට දැන් බලා ගැනීමට පුළුවන් කිංසුඩ් විද්‍යාලයේ පිටිකරණ තත්වය 6 පහරවල් 2ක් 4 පහරවල් 17ක් ලකුණු 153ක් කඩලු 9ක්. පන්දුවර 45ක් තුලදී මෙවැනි ලකුණු තත්වයක් ප්‍රශංසනීයයි. දැක බලා ගැනීමට පුළුවන් කවිජය ගමගේ ලකුණු 50ක් වාර්තා කරනවා පන්දුව 61ක් තුලදී. ඒ වගේම ආදිල් ෂෙරීෆ් ලකුණු 32ක් වාර්තා කරනවා. ආදිල් ෂෙරීෆ්ගේ හා කවිජය ගමගේ සම්බන්ධතාවය ලකුණු 82ක් පන්දුව 125ක් තුල. අනිවාර්යෙන් කවිජය ගමගේ සහ බරණ රත්නායකගේ සම්බන්ධතාවය ලකුණු 28ක්. කිංසුඩ් ඉනිම වෙනුවෙන් ඇති වැදගත්ම සම්බන්ධතා දෙක සාරාංශකරණය කළොත් එහෙම. කිංසුඩ් ධර්මරාජ විද්‍යාලය තමයි ප්‍රථමතාවට පන්දුවට පහර දුන්නේ. ඉතින් ධර්මරාජ ඉනිමේ පළමු ඉනිම ලකුණු 114කට සීමා කරන පන්දු 38ක් තුල කඩලු 10න් බිඳ හෙළනු ලබනවා කිංසුඩ් විද්‍යාලයේ කණ්ඩායම. ඉසිරු පන්නල එම තරගයේදී වැඩිම ලකුණු ලාභය ලකුණු 25ක්. අබ්දුල් හකම් කඩලු 3ක් බිඳ හෙළනවා. ඒ වගේම කිංසුඩ් විද්‍යාලයේ පළමු ඉනිම ගැන සඳහන් කළොත් ඔවුන් ලකුණු 132ක් ලබා ගන්නවා. මේ ශූපසිංහ ලකුණු 87ක් නොදෙවිව ලබා ගන්නවා. පුලිදු පෙරේරා කඩලු 4යි. ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි ඉනිම ගැන සඳහන් කළොත් ඔවුන් ලකුණු 213ක් ලබා ගන්නවා. කඩලු 7ක් පමණක් දැවි. නිසලා බේරත්න පන්දු 98ක් තුලදී ලකුණු 72ක් සමගින් නොදෙවීමේ අවස්ථාව වන විට සිටිනවා. ඒ වගේම අමේෂ් රූපසිංහ ඉතාමත් දක්ෂ පන්දු යවන්නෙක් කණ්ඩායම නායකයා.
කඩලු 4ක් දවා ගැනීමට සමත් වුණා. කින්සුට් කණ්ඩායමේ දෙවන ඉනිම කවිජගමගේ ලකුණු 66යි පන්දු 92ක් තුලදී පුලිදු පෙරේරාගෙන් ලකුණු 50ක් තුලදී කඩලු 5ක් දැක ගැනීමට අපට හැකියාව ලැබුණා. එලෙසින් තමයි 116 වෙනි කඳුරට සුලෝහිත සංග්‍රාමයේ දිනයන් දෙකේම සමස්ත ප්‍රතිඵලය ප්‍රතිඵලයෙන් තොරව එම සතුරුදායක හෝ අසතුරුදායක ලෙස ජය පරදමකින් තොරව තරගය අවසන් වුණා. ඉතින් 116 වෙනි කඳ උඩට සුලෝහිත සංග්‍රාමය ඊයේ සහ අද මාර්තු 24 සහ 25 දින පුරාවට පාලක ලජ්ජාතන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ සිට සජීවීව ඔබට මේ අයුරින් ගෙනාවා. ඉතින් ඒ උද්වේගකර උද්‍යෝගිමත් තරගාවලිය අධ්‍යක්ෂකම ඔබට ගෙන මේ කටයුතු මෙතනින් නිමාව දකිනවා. ඉතින් අද සජීව විකාශය සමගින් ඒ වගේම මේ ක්‍රීඩා පිටියට එක්ව කන්දුරට 116 වන සුලෝහිත සංග්‍රාමයේ සමගින් සම්බන්ධ වන සියලු දෙනාට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරමින් අපි අද මේ සජීව විතර විචාරය නිමා කරනවා. මම යසන්ජිත් බණ්ඩාර. නැවත 34 වන වින්ස්ටන් හෝල් එක් දින තරගාවලියේදී ඔබ හමු වීමට බලාපොරොත්තු වෙන ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මම ශමාල් නිශ්ශංක ඔබගෙන් සමගන්නවා. ස්තුතියි.